Richmond Mahinda 118 වන ආදරවන්තයින්ගේ සටනේ දෙවන දිනය සඳහා තරඟාරම්භයට තවත් සුළු මොහොතයි තිබෙන්නේ. ඉතින් අපි සූදානම් තරඟාරම්භයට පෙර දෙවන දිනේ ගාලු තනතිරුව පිළිබඳව ඔබට විස්තර කිරීමට. ඉතින් ඊයේ දවසේදී උදෑසන කාලයේ සිටම දඟපන්දු යවන්නන්ට යම්කිසි සහායක් දක්වුවා. වේගපන්දු යවන්නන්ට කඩුළු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. දහවල් කාල වෙනුවට දඟපන්දු යවන්නට හොඳින් පන්දු යවිය හැකි ආකාරයට තනතිල සකස් වුණා. ඉතින් අද දවසේදී අපිට මෙම තනතිරුවේ යම් කඩතුළු වීම ප්‍රමාණයක් දකින්න පුළුවන් අන්ත දෙකේම සීමා ඉරවල් අසල. ඉතින් මෙමගින් දඟපන්දු යවන්නන්ට වැඩි දඟ කැවීමක් ලබා ගන්න පුළුවන් මේ පිටිකරුවන්ට විශාල අභියෝගයක්. මොකද රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමේ කඩුළු තුනක් ඊයේ දවසේදී අවසාන අර්ධයේදී බිඳ වැටුණා. ඉතින් ඔවුන්ට විශාල අභියෝගයක් තිබෙනවා. වේගෙන් ලකුණු රැස් කිරීමට සිදු වෙනවා. මෙම තරගයේ ප්‍රතිඵලයක් ලබා ගැනීමට නම් ඉතින් දඟපන්දු යවන්නන්ට හැකියාව තිබෙනවා. හොඳ දඟ කැවීමක් ලබාගෙන විකට් පන්දු යවලා කඩුළු ලබාගෙන මහින්ද විද්‍යාලයේ පන්දු යවන්නට හොඳින් පළමු අර්ධයේදී පන්දු යැවීමට හැකිනම් රිච්මන්ඩ් විද්‍යාලයේ පිටිකරුවන්ගේ ලකුණු සංඛ්‍යාව අඩු කළා ඔවුන්ව යම් අභියෝගයකට ලක් කරන්න ඔවුන්ට හැකියාව තිබෙනවා. කොහොම වුණත් රිච්මන්ඩ් විද්‍යාලයේ පිටිකරුවන්ට පළමු අර්ධයේදී කෙසේ හෝ කඩුළුත් ආරක්ෂා කරගෙන වේගෙන් පන්දුවට පහර දීමට හැකිනම් මෙම තනතිල්ල තුල ලකුණු රැස් කිරීමේ හැකියාවක් පවතිනවා. ඉතින් අද දවසේදී සමස්තයක් වශයෙන් ගතහොත් දඟපන්දු යවන්නන්ගෙන් පන්දු ක්‍රියාත්මක කිරීම තමයි හොඳම උපක්‍රමය වන්නේ මහින්ද විද්‍යාලීය කණ්ඩායමට. ඉතින් අද දවසේ තනතිල්ල පිළිබඳව විස්තරය පමණයි. අපි බලාපොරොත්තු වෙනවා රිච්මන්ඩ් සහ මහින්ද විද්‍යාලය යන දෙවිදුවල්ලිම ක්‍රීඩකයන් හොඳ සටනක් ලබා දෙවි කියලා අද දෙවන දිනේ ආදරවන්තයින්ගේ සටනේ. ඉතින් රැඳී සිටින්න රිච්මන්ඩ් ලයිව් තුලින් ගෙන එන සජීවී විකාශය සමගි. It would be interesting to see how they are going to approach today's play. So before that, earlier we had a conversation. So Tisat, it was interesting. Not a lot of difference from previous day, but obviously a few cracks has appeared here and there. So how do you think, Tisat, it's going to affect today's game? Yeah, I think the pitch is going to be intact mostly. I don't think it's going to crumble apart in the evening session. There's a look at the Richmond batting card. Jehan Subasinghe got to 50 of 86, and there was some wickets going down in the evening session. That's why I say, get one wicket, you get two, and that's what the Mahindians did. Got 2 wickets in the same over when the Richmondites were in control. So Tisat, obviously today is going to be such a big game for Mahindian bowlers. I mean, they are obviously on such a dominating position. For them to secure a win here, it's really important for their bowlers to step up their game. So before today's beginning, we had a little conversation with Mahindian head coach, Mr. Taranga Maharamba. Let's see what he has to say about the game. රිච්මන්ඩ් මහින්ද 118 වන ආදරවන්තයින්ගේ සටනේ දෙවන දිනය අද. ඉතින් අපිත් එක්ක ඉන්නවා මහින්ද විද්‍යාලීය කණ්ඩායමේ ප්‍රධාන ක්‍රිකට් පුහුණුකරු තරංග මහරම්බ මහතා. ඔබතුමන්ට සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා මුලින්ම. ඉතින් ඔබතුමන්ගේ මුලින්ම අහන්න කැමති ඊයේ දිනේදී මහින්ද විද්‍යාලීය කණ්ඩායම තම ප්‍රථම වීම සඳහා ලකුණු 316ක දැවැන්ත ලකුණු පුවරුවක් නිර්මාණය කරනවා. ඉතින් ඊයේ දින තරගය පිළිබඳව ඔබතුමාගේ අදහස මොකක්ද? අපි තරගයේ ආරම්භයේ සිට අපි ප්ලෑන් කරලා හිටියේ පන්දුවට පහර දෙන්න. ඒ කියන්නේ වේගවත්ව ලකුණු රැස් කරන්න. අඩු ඕවර්ස් ගානකින් ලකුණු 300 තමයි අපේ ටාගට් එක තිබ්බේ. අපි ඉතින් රිච්මන්ඩ් එකේ පන්දු යවන්නන්ට උපරිම විදියට ඉක්මනින් පහර දෙන්න තමයි සූදානම් වෙලා හිටියේ. අනිවාර්යයෙන්ම අපි දැක්කා පළමු කඩුල්ල සඳහා ලකුණු 109ක සමතතාවක් ගොඩනගනවා ප්‍රමේශ් මදුභාෂණ සහ අනිකුත් ක්‍රීඩකයා. ඉතින් ආරම්භක සමතතාව පිළිබඳව ඔබතුමාගේ අදහස මොකක්ද? අපේ දිනුර කළුපහන කියන්නේ 19න් පහළ ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයෙක් ප්‍රමේශ් මදුභාෂණ ශතක 2ක් ලාභියෙක්. අපේ මම කිව්වේ අපේ කළුපහනට ඔයා පුතේ වන් ඩේ ප්ලේයර් කෙනෙක්. ඔයාගේ
ඔයාගේ ක්‍රිකට් එක ඔයා ගහන්න. ඔයාට අනිවාර්යයෙන් හොඳට බෝලේ පේනවා. ඒ විදිහට මෙයා මං කියපු ප්ලෑන් එක ඒ විදිහටම කරා. ඔව් ඊයේ දවසේ සුවිශේෂත්වය තමයි වසර 25කට පසුව මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකෙක් ශතකයක් වාර්තා කරනවා ආදරවන්තයින්ගේ සරණක. ඉතින් නායක දනුජ ඉඳුවර ලකුණු 101ක් ලබා ගන්නවා පළමු ඉනිමේදී. එම ඉනිම පිළිබඳව ප්‍රධාන පුහුණුකරු හැටියට ඔබතුමන්ගේ අදහස්. මං 1998 99 වර්ෂයේ මමත් බිග් මැච් එක ක්‍රීඩා කරා. ඒ අවුරුද්දේ තමයි අවුරුදු අපේ ලකුණු 100ක් ලබාගෙන තුෂාර රූපසිංහ මගේ ඒ ටාගට් එක ඇචීව් කරන්න පුළුවන් වීම ගැන ලොකු සතුටක් තියෙනවා. මමත් ඒ 100 ගහනකොටත් ඉතිරියා මම මේකේ පුහුණුකරු වශයෙන් දනුජ ඉරුවලට මං කිව්වේ ඔයාලට පුතේ අනිවාර්යෙන් 100ක් ගහන්න පුළුවන්. එයා ඊට ඉස්සෙල්ලා මලියදේවට 159ක් ගහලා ආවේ. එයාගේ හොඳ පොසිටිව් එයා බැට් කරා. ඔව්. ඉතින් ඊයේ දවසේදී රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රථම ඉනිමේ කඩලු 3ක් බෙදවට යනවා. ඉතින් තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා අද දවසේ සැලසුම් මොන වගේද මහින්ද විද්‍යාලයේ කණ්ඩායම? රිච්මන්ඩ් විද්‍යාලය කියන්නේ ඕනම වෙලාවක නැගිටින්න හැකි ටීම් එකක්. මම එයාලා ඇනලයිස් කරේ විදිහට රිච්මන්ඩ් ටීම් එක දක්ෂ පිටිකරුවන් සමන්විතයි. අපි ඔවුන්ට අපි තීරණාත්මක තරගයක් අද දවස උන්ට අපි ලොකු තර්ජනයක් දෙනවා. අපි හොඳ වේගපන්දු බැලෑනියක් ඉන්නවා. අපි බොහෝ දුරට අපි පුතේ මැච් එක දිනලා ගහන්නේ ගහලයි දිනන්න ඕනේ. ඒ කියන්නේ අපි මැච් එක උපරිම තාම දිනලා නැහැ. අපි උන්ට ලොකු අභියෝගයක් දෙනවා. ඔව් අනිවාර්යෙන්ම දවසේ හොඳ තරගයක් දෙන්න කියලා අපි සුබ එක්කනවා. ඉතින් එබින් විස්තුති අපිත් එක්ක එකතු වුණාට ඒ ආකාරයෙන් අපත් සමග සම්බන්ධ වුණේ මහින්ද විද්‍යාලයේ ප්‍රධාන ක්‍රිකට් තරංග මහරඹ මහතා. Thank you very much, Shanut. That was the head coach of Mahinda College. It was interesting to hear that was the century by Danujura was the first century for Mahinda College in the Lovers Quarrel since 1998. So it's been 25 years since a century. So that shows you how hard it is and how important it is for the Mahindian team. Also, Tisat, we were also able to get an interview with the man of the moment, the captain of Mahinda College, Danuja Indura, who scored a fantastic century to put his team at such a dominating position. Now let's go and have a look at what he has to say about his century and what he thinks about the game right now. මේ මොහොතේ අපිත් එක්ක එකතු වෙනවා මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායමේ නායකයා දනුජ ඉඳුවර. ඉතින් දනුජය බොහොමත්ම ස්තුතියි අපිත් එක්ක මේ අවස්ථාවට එක් වුණාට. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන ඊයේ දවස ඔබගේ ක්‍රිකට් ජීවිතයේ මම හිතන්නේ සුවිශේෂී සම්දිස්ථානයක්. වසර 25කට පසු 1998 වර්ෂයෙන් පසුව ශතකයක් වාර්තා කළ පළමු මහින්දීය ක්‍රීඩකයා. ඉතින් ඒ ශතකය පිළිබඳව සහ ඒ ශතකය ලබාගත් අවස්ථාව ඔබට දැනුණු හැඟීම අපි ප්‍රේක්ෂකයන්ට මතක් විස්තර කරමු. ගොඩක් සතුටුයි ශතකයක් ලබා ගැනීම ගැන. මට ගොඩක් ලොකු සපෝට් එකක් වුණා. මම මැට් කරන්න යද්දී ඕපනින් බැස්බල් දෙන්න කළුපහන ප්‍රමේෂ් ඒ දෙන්න හොඳ බේස් එකක් දාලා දුන්නා. ඒක හින්දා තමයි මටත් ලේසි වුණේ මැදදී රන්ස් ගහන්න ප්‍රෙෂර් එක නැතුව. ඔව් ඊයේ දවසේදී ආරම්භක සමතතාවයේ මහින්ද විද්‍යාලය වෙනුවෙන් ප්‍රමේෂ් මදුවාශන සහ දිනුර කළුපහන ලකුණු 109ක්. ඉතින් දිනුර කළුපහන ලකුණු 75ක් රැස් කරනවා. ඉතින් අනිකුත් ක්‍රීඩකයන්ගේ දක්ෂතා පිළිබඳව ලකුණු 300ක් වැනි දැවැන්ත ලකුණු පුරුවක් නිර්මාණය කිරීමට අනිකුත් ක්‍රීඩකයන්ගේ දක්ෂතා පිළිබඳව නායකයා විදියට ඔබේ අදහස මොකක්ද? අපි සාමාන්‍යයෙන් කලින් මැචස් වලත් අපේ බෝල් රික්මන්ට ගහනවා. මම කළුපහන හිරුණ අපි තුන් දෙනාගේ වටේ තමයි අනිත් ප්ලේයර්ස්ලා ගහන්නේ. රම්මින ප්‍රමේෂ් තරුෂ ඒ කට්ටිය ඒ වෙලාවට සෙට් ලයින් ප්ලේ එක සපෝට් එකක් දෙනවා අනිත් පැත්තේ ගහන බැට්ස්මන්ට. මම හිතන්නේ අපි කලින් මැචස් වලත් කරේ එහෙමයි මේ මැච් එකේත් ඒ දේම තමයි කරේ. ඒක නිසා අපි ඒ දේ තමයි කරේ. රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිමේ කඩලු 3ක් ඔබලාට බිදහෙලන්න හැකියාව ලැබුණා ඊයේ අවසන් අර්ධයේදී. ඉතින් අද දවසේ සැලසුම මොකද්ද? ජයග්‍රහණයක් කරා යන්න නම් මොන වගේ සැලසුමක්ද ඔබ ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ පිටිකරුවන්ට එරෙහිව? පොඩි සැලසුම් ටිකක් තියෙනවා. ඊට අමතරව ඊයේ දවසේ නම් ඊතරම් හොඳට අපිට මැච් එක කරගන්න බැරි වුණා. අපේ බෝලර්ස්ලාගෙන් පොඩ්ඩක් රන්ස් අපි මිස්ටේක් අඩුවෙන් කරන්න බලාපොරොත්තු වෙනවා අද උදේ සෙෂන් එකේ. ඔව් රිච්මන්ඩ් විද්‍යාලය එරෙහිව හොඳ සටනක් දෙන්න කියලා ඔබට හොඳ සුබපැතුමක් එක්කන්නවා අපි. බොහොමත්ම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඒ ආකාරයෙන් අපිත් එකතු වුණේ මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් නායක දනුජ ඉඳුවර.
consistently while preserving their wickets. So it's a huge task ahead of them, and for them to achieve their target, their main batsmen have to put their hands up. Their captain Tarinder Nirmal, then he will be and such an important part of the Richmond batting lineup. A lot's going to depend on how he is going to play. Also, they have got Richmond's highest run scorer, Kavidu to come into bat, and there is also Master Tarupati, another important player of Richmond batting lineup. If these players are gonna start and fire, I mean Richmond would be in a good position. But first of all, they have to negotiate and play this first hour really, really well. Yeah, I think one possible way they could win this is if they get to they have to get a 370 by T and then bowl Mahinda out for 60. I mean, Tisat, I don't know, to be honest. I'm not telling that it's impossible to bowl Mahindians within one session, but to be honest, at the moment, the track seems to be really, really suiting the batsman right now. So if there isn't going to be dramatic change in pitch, I mean, Mahindians would fancy their chance. Meanwhile, that's a wonderful shot by Captain Tarinder Nirmal behind point. Wonderfully picked up the length earlier and nicely placed it between the backward point region about to start the day. He transferred his weight really well and cut it away. Wasn't really away from the stumps. He just gave himself a little bit of room and cut it away nicely. Richmond College are underway on day 2. It's Tarinder Nirmal, the captain, who gets his team underway. He'll have to play a really big role if he is to take his team to victory. So we'll have to see how the pitch goes, because if it does start crumbling and deteriorating by the evening, I think what I said earlier, if Richmond get to 370, it's not easy, because you'll have to play at about 6 runs and over to get there. But if they do, I think there's a really good game on our hands. Well, of course, this is, I mean, to get to about 370, they have to score about 300 runs within 60 or 50 overs. So it's like almost like playing an ODI game. And after playing a great innings, they also have to bowl on Mahindians. So lot to think about. I really don't think that Richmond are thinking that far ahead. I mean, they must just break their targets just to plan their innings hour by hour, so that they can build on what they can achieve at the end of first, and then they can think about what they are going to do next. Yep, baby steps, baby steps. I mean, when Mahindians were batting this at they were playing according to a plan. I mean, certain batsmen came out there and blasted the bowlers away, while there were certain batsmen who just stood like bedrock and supported the other batsmen perfectly. I mean, Richmond must take a lesson from that innings from Mahindians and get that lesson to build up their innings too. Yeah, that doesn't mean taking unnecessary risks right now, because you're 3 down, it's just 79. So just get in on the second day. You'll start feeling the pressure, because the crowd still isn't in. When it's in and the crowd is cheering, the pressure starts real in. So that's the end of the over. It's 79 for 3. Hiruna Mandila again from the fort end. There's 2 slips in for Tarinder Nirmal. I mean, Mahindians clearly attacking, because when Mahindians were batting, I think after the second or third year, it was 1 slip was placed. But it's the 23rd over of the Richmond innings, still they have got 2 slips. So the Mahindians are attacking, and I'm sure they were probably smelling blood of the Richmond Diets here. Yeah, exactly. When you talk about attacking mindset, it's not just for batting. You've got to use it in fielding and bowling. You have to
ball attackingly, and as a captain you have to field or make your field positions in an attacking way, and that's what Danuja Indore is doing right now. And at the same time, this at Richmond College how to be careful. They can't allow themselves to be ultra deep too. They just can't dig themselves into a hole and get into a position of no return. So they have to be smart here. They have to make smart decisions. They have to try and rotate the strike as much as possible. I mean, you just can't hit boundaries for each and every delivery. So taking singles whenever it's possible is really important. Yeah, I think they'll come out with a plan today. They'll have their plan set. They'll know what to do. So let's see how smooth they sail. A quick single on that occasion from the bat of Tamde Pradipta. Speaking about Tamde Pradipta, a third-year player who has got 450 runs. So he is in good form, so it's really important for Richmond Dites for him to carry on too. It's not only about their captain, but how the other batsmen or other players going to play around him. Yep, a lot of responsibility rests on the captain's shoulders. He'll have to fire. I think he has to get 100. Obviously, he scored a half century previous year, so he has to better himself and target that century. Obviously, the Mahindian captain scored a century, so obviously the whole Richmond community would love to see their captain get to that three-figure marks too. Yeah, not too much pressure, just 100. It's just 100 that the Richmondites need. So enough talking about Richmond. Let's talk about Mahinda. What will they be looking to do? Pick up wickets, Tisat. That would be their only main target. I mean, they can allow Richmond Dites to score a few runs here and there because they have got a substantial total. So, I mean, they should stick to their attacking plan and try to get the wickets of Richmond Dites as soon as possible, and if possible, to enforce a follow-on so they can get a very good chance of claiming an innings victory here. I mean, the lead is still about 220, and there's plenty of time for them to dominate this game. Try to play the sweep shot there. Tharanda Nirmal couldn't connect it. I mean, it would be really interesting to see how Tharanda Nirmal is going to build up his innings. He has scored 12 runs of 8 deliveries so far. So, what do you think, Tisat? Is he going to build up on this attacking mindset, or is he just going to play on the merit of the deliveries? So I think he has to play the anchor role in this game and let Thamindu Pradeep. He's a really attacking player. I think the captain says to his teammate, just go for it, mate. But it doesn't seem like he's going for it. 11 of 39. Once again, sweep shot behind. Oh, and it runs away for 4. You could see the field. It was packed on the offside. There was no protection and not a great piece of bowling from Hiruna Mandila. So important runs for Thamindu Pradipta and Richmond. He tried to play that shot previous delivery. He couldn't connect it, but this time he was successful. And that boundary, he moves up to 16 of 10 deliveries. So, Tisat, it seems like the captain is going to be the aggressor here. Yeah, seems like it, but I thought that was a loose delivery, and you have to take advantage of those things. Once again, a floated up delivery. No chance of single, and with that the over comes to an end after 23 hours ball. Richmond College 85 for the loss of 3 wickets. I remember when we were staring at a photo. Don't forget the way you look. So it's Kavin Rukshan.
Yeah, very good fielding from the fielder at cover. Oh, chance mix of up, run a out. big appeal, and umpire raises his hand. But an unfortunate start for Richmond College. If form of mistake, they couldn't allow it's a run out. And Richmond College has got the start here, I believe, Tisat. Yeah, what a mix-up that was. It was a full toss, an excellent piece of fielding from the fielder at cover. And Tarinda Nirmal couldn't get back. He has to go. What a big wicket that is. It's Tamindu Pradipta, in fact. He was trying to just caress it through the covers, but what a brilliant piece of fielding it was from the fielder at cover. And it's 4 down now, Richmond. Richmond College is in serious trouble here, Tisat. Serious trouble. I mean, it was a hit mid delivery, a low full toss. He played it well, but couldn't pick the gap. An excellent fielding from the Mahindian. Quick return to the keeper, and the keeper does the rest. Kavin Rukshan continuing his with spell. I mean, Tisat, we were talking earlier about scoring 370 or so. I mean, that would be the last thing in the mind of Richmond Knights right now. Yeah, they're just throwing away their wickets, I reckon. I mean, that was really an unnecessary piece of running. I mean, they should have looked closely at the fielder, whether he picked the ball clearly or not. You just can't run down the track and then look at the fielder to see whether he has caught the ball cleanly or not. Once again, this has been excellent fielding from the Mahindians. Earlier, when the Mahindians were batting, we saw some dropped catches and so many misfits, but the Mahindians seems to be doing the fielding thing perfectly here. Oh, that's a beautiful shot through the covers and runs away for 4. Very, very good shot. That's what Tamindu Pradipta was trying to do effort from the fielder at cover, but it was too good. It was on the middle of the bat and a very good shot to get underway for Kamindu Edirivira. Speaking about Count Nirmana, he's going to be really important for Richmond College. The highest run scorer for Richmond College, with over 450 runs this season. So he and the captain has to stick in there, the captain and the vice captain of Richmond College, the captain Taranda Nirmal and vice captain Count Nirmana. 2 important pieces of the Richmond batting lineup. Once again, a very good delivery to end the over, and with that, the over comes to an end. Richmond College for the loss of 4 wickets. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate, a tradition of excellence.
Hirna Mandila to continue his spell from the goal 14th. Two slips and a silly point in place for the Richmond captain. A good length delivery, the batsman gets nicely behind the delivery. Richmond College clearly in a spot of bother here. I mean, it's rebuilding time for them right now. For LBW and given. He's got him again. 2 in a row for Mahinda. The captain of Richmond departs here, Tarinder Nirmal. We were talking about how he must build up an innings here for Richmond College, but unfortunately for Richmond Dites, he has to depart for 16. And Mahindians are clearly dominating this game. What a start for the day for Mahindians. Yeah, that was too full to play the sweep shot. He had made up his mind, I'm going to play the sweep even before the bowler had bowled it. Tarinder Nirmal 16 and Richmond in deep, deep trouble at 89 for 5. The Richmond innings in disarray in the morning of the second day of the Lovers Quarrel. The Mahindians playing superbly well, continuing where they stopped on day one. They're attacking the Richmondites, and the Richmondites clearly aren't in the best of positions. Of course, Tisat, they were on the mark with the bat, they were on the mark with their fielding, and they are on the mark with their bowling too. I remember when we were staring a photo. Don't forget the way you look. The new man in college, Master Tarupati. Speaking about Master Tarupati Tisat, he represents the Sri Lankan under-19 team, and he also has been selected for the UAE tour, and he would depart to UAE after the big match concludes. But what a start that the Mahindians has got here, Tisat. Oh, he's on the attack, all right. And it's taken. Oh, it's been put down. Oh, wow. What was he thinking this time in Richmondites are in no position to attack here? I mean, they must be really mindful about the shots they are going to play here. First ball that that Master Tarupati was facing, and he was trying to play the slog sweep. It was really, really fortunate for him that the deep fielder dropped the catch. Yeah, I think the vice captain had a message for him. Let's see how he responds to that. First ball, he tries to go for the slog. I mean, Richmond College, they have to recalculate their planning here. They just can't afford a wicket or two here. I mean, they are already in deep, deep trouble. It's really important for these two players to stitch together and build up a partnership. Yeah, the Mahindians are full of energy. They just want to get Richmond out before lunch. I mean, Tisat, they wouldn't mind Richmond playing shots here and there. No, they wouldn't mind at all. They've got 300 or so runs to defend, and that's cut away really well. That'll run away for 4. That's how you pick your gaps and play it along the ground. That's no risk at all. Has got the message from the coach, I reckon, and he's going to play shots. That was a poor delivery. Plenty of it was given. The batsman and the ball deserved the boundary, and the batsman was able to give the ball a out. Yeah, with the field setting right now, he can't be bowling length because there's only one fielder on the offside, 2 fielders. That's
mid off, and anything short and wide, you're going to put it behind point. Once again, a good delivery from the bowler. And with that, after 25 overs bowled, Richmond College 94 for the loss of 5 wickets. Happiness is a feeling for yourself. But joy, on the other hand, no, that's something you share. Like the last slice of pizza you've been eyeing. Could also be a much needed getaway from the routines of every day. Or even a simple beginning to a grand story of empowerment. You see, joy is something you share with those you love and trust. And that is why we make banking enjoyable. HNB, a joy to bank with. From the pavilion end. That's a good delivery. The googly probably turning so much that Tarupati after playing an attacking shot for the first ball he has played. Be interesting to see what he is going to do next. Up and over the cover region, and that's the first maximum, I believe, of the Richmond against the leg spinner over the cover region, and that was a wonderful shot. Out he goes. That was still a risk-free shot because we're on the boundary in that region. So a very good calculated shot from us. His intentions are very clear. It seems like he's not there. He has come out to play his shots, and he would continue to do that. I mean, I think he picked up the leg spinner earlier. He was playing with the spin, so it was always going to be a risk-free shot. Once again tried to play that booming cover drive. Couldn't beat the fielder at short cover. Yeah, being a leg spinner, is he able to pick his opponent leg spinner a little easier than other players? It might, I mean, the thinking pattern and things like that, but to pick it from the hand, it only going to depend on the ability of the batsman. So that's the end of the over. Richmond 100 up. It's 100 for 5. Here Mandila coming round the wicket for the right-handed batsman. Taken, and that single would add to the scorecard of a slip so much to Tarupati. The bowler pulls out at the last moment on that occasion.
cut away. There's the sweeper on the offside bound. So interesting plan. So he's going on the attack, and coming to Nirmana, he's conservative approach. Aggressive batsman, so it will be really interesting to see planning to work. Oh, that runs away for 4. A good effort by the fielder, time, and runs away for 4. A very good shot from Kamindu Nirmana. Richmond innings, it's starting to tick along. It wasn't really at a great position with going down, but Kamindu and Malsha starting to motor. Great shot, obviously. Not the best of deliveries, a bit of it was provided at the batsman to pounce on that. So I mean, this is the kind of batting that the Richmond Knights would hope in, that their batsmen would play, not try to play each and every delivery out of this park, but try to play the deliveries on the merit. This time, once again, through the cover region, this time the fielder gets to the delivery, but that's good work from the fielder, limiting the batsman only to a single. Currently Nirman on 14 from 11 deliveries, while Malsha Tarpati is on 8. Malsha Tarpati already hit a maximum in his innings. And again, through the covers and runs away for 4. Just a little short and wide. And Kamindu Nirmana pounces on it. It was Malsha Tarpati, in fact, his aggression continues. This has been a very good over for Richmond College. 11 runs already has been scored, still a delivery to go, putting the pressure right back to the bowler here. This has been a counter-attacking partnership from the Richmond batsman. Once again, take a look at the shot. A valiant effort from the fielder, but the ball beats the fielder. Yeah, I think some might think that it's not a very smart choice to go in the attacking or go in the attack when you're 100 for 5 or 111 for 5. But I think by doing this, they can put the pressure back on the bowlers. But the over ends, it's 111 for 5. Still 2 slips in place for the Richmond batsman. I really like this fielding setup from the Mahindians. I mean, despite going for a few runs last over, they are still sticking to their plan. Still, they are keeping the 2 slips and the silly point in front of the batsman. Yeah, that all comes down to how well they played in their first innings. It's 316. I don't remember a time when 300 was scored in a Lovers Quarrel. Of course, I mean, the captain of Mahindians have that luxury to concede a few runs for Richmond Knights here. A slight misfield and the fielders get back for 2. Very good running there. Approach of the Richmond Knights should try to get those singles and doubles as quickly or whenever they were presented from the Mahindian fielders. Yeah, that fielder at silly point is, I think it's getting in the batsman's head, because even if you get into a solid block, there's the fielder right in front of you getting the ball, and tries to offer the sweep and runs away for 4. So very, very good from
from its Kavindu Nirmana, the vice captain. He made up his mind before the ball was bowled. He get across the stumps and nicely picked the gap there. A welcome boundary for Richmond Dites. So when it's the leg spinner bowling now, Kavin Rukshan, and he's just tossing up the balls here. So the batter's got time to think when the ball's up in the air on top of the pitch. So I think it was the right choice. He just shimmied to the right, shimmied to the offside, and just picked the gap. He saw that the fielder on the sweeper boundary on the onside was just a bit square, so he took use of that. Again, a bit of a misfield, and will they get back for two? No. Yeah, I think the reason for those misfields is the pitch square that's at the middle of the Galle International Cricket Stadium. It just bounces a touch more because it's harder than the other parts of the outfield, so not an easy job given to the fielder there, so he just had to adapt. I think he's practiced it. There's no doubt about that. Goes over the top and runs away for 4. So again, Kavindu Nirmana, he too gets on the act. He's on the attack now as well. A little too over pitched and goes over the top. Does Master Tarupati, excuse me. Once again, a very productive over for Richmond Dites. 11 runs have been scored already, still a delivery to go. Well, I don't think that Mahindans would be too much bothered about this shot playing, but they have to be mindful about conceding these runs. So in no time, Richmond are at 122 for 5 when the 2 wickets went down. I don't think the Richmond cap wouldn't be super happy with where they're at, but they're motoring along now. Well, of course, with both the batsmen striking over 100, it seems the intent is clear from the Richmond Dites. Meanwhile, the over comes to an end after 28 overs. Ball Richmond Dites 1-2-2 for the loss of 5 wickets. A nice little partnership has been built between those two players. Currently on 33 runs between Kavindu Nirmana and Marsha Tarupati, and it has come in no time. So the captain's in for Mahinda from the fourth end. It's Dhanuja Indura. Too wide, and the batsmen once again leave it alone. I mean, we didn't see a lot of support for seamers yesterday. So what do you think is the plan that the Mahindians would be targeting here, Tisat? Yeah, I think they're looking for a rash shot because there's no fielders on the onside. They just want him to slog across the line. And Dhanuja Indura is bowling an off-stump line. So if he slogs across top edge, and it's taken. Kavindu Nirmana still is cautious of what's happening. Of course, we're surrounded by the towering walls of goal. You can't miss it if you're at the ground.
One of the most picturesque ground you're going to find going around the globe. It's an interesting field setup from the Mahindians. Only two fielders are on the onside. They were placed at the fine leg and long on. All the other fielders are placed in the offside. So the line is going to be clear. They would try to bowl around that third or fourth stump and try the batsman to go to the offside and if possible get him to play across the line. By such a tactic, I think they might be hoping to get an edge or something from the batsman. So Dhananjay Indur has bowled really well, and Kavindu Nirmana, it's smart from him to be cautious. Once again, very outside the off stump, the batsman isn't bothered to play those deliveries. It must be so infuriating for the bowler when you run up about 10-15 meters, you put all your energy in and the batsman just leaves it alone. That's why I think that leaving the ball is such a confident, oozing shot for the batter because he's in complete control, he's in no risk at all, and the bowler's doing all the work and he's just letting it go. That's not for me, he says. Once again, he leaves it alone. Only a batsman who is aware where his off stump is can leave the shot leave the delivery confidently. Meanwhile, the over comes to an end. A maiden ball by the Mahindian captain, Richmond College, 1-2 for the loss of 5 wickets. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate, a tradition of excellence. So the crowd start building up here on the second day of the 118th Lovers Quarrel. It's been about 3-4 years since we've seen this good crowd. It was 2019 when we last saw crowds, and that's cut away really well, and that runs away for 4. A very good shot by the Richmond batter. It's Malsha Tarupati who has been on the attack since the word go. And that was a risk-free shot, short and wide and all along the ground, I've got to say, and runs away for 4. Putting the pressure right back to the bowler here. First ball of the Mahindian bowler, Ranmina Hettiarachchi, and the batsman says, you are welcome. So Malsha Tarupati, you mentioned playing in the under-19 Sri Lankan squad. So that experience will help him, more than just his talent. He adapts to those kinds of situations because in international games you encounter more different kinds of situations than school cricket. So that'll be of use to him. He'll know what to do. There's a look, cut shot. Good control there, just on the up. Just a little too wide there from Raminachi.
Is the ball is spinning Tisat here? I mean, I think I just saw a bit of deflection after the ball hitting the ground when the batsman hit that boundary last time. Do you reckon it's going to spin more and more as the game goes on? Yeah, it will certainly start spinning a bit more, but that kind of spin I did see yesterday as well, but it's not that threatening kind of spin, like ripping spin. So it's not that much threatening, but if the bowler is skillful enough, he can use it to his advantage. So at the moment, it's still a very good batting deck. Yeah, absolutely. Since giving up that boundary from his first delivery, he has come back strongly. Ranmil Hettiarachchi has just given away 1 run in his next 4 deliveries. Still to bowl his final delivery of the over. This time short and wide, but the batsman couldn't pierce the gap, only a single, and with that the over comes to an end. After 30 overs bowled, Richmond College 1-8 for the loss of 5 wickets. Beautiful day here in the Galle International Cricket Stadium. The sun is shining. The players are energetic. We'll have a change in the commentary box. It's Chanut Jayavihan with Kavisha Kavindya. සුබෝදස්සන කවිෂ තරංගාරම්භයේදී මද දිනේ තරින්ද නිර්මාණ සහ තමිදු ප්‍රදීප්ත දෙවී ගියා විශාල පාඩුවක් රිච්මන්ඩ් විද්‍යාලය කණ්ඩායමට. කෙසේ වෙතත් මෙවන විට නැවතත් තරඟයේ වාසිය තමන් අතට ගන්නට මම හිතන්නේ කෙමෙන් රිච්මන්ඩ් විද්‍යාලය පිටිකරවන්න සමත් වෙනවා. අද්දකින් බහුල ක්‍රීඩකයා මල්ෂ තරුපති සමගින් උපනායක කවිදු නිර්මාණ ලකුණු 22යි පන්දු 26කදී කොටු පෞරාන්තයේ සිට එවර පන්දුව නිදැල්ල යාමට ඉඩ හරින්නේ. ලකුණු 128යි කඩලු 5යි රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රථම ඉනිම තරඟ ආරම්භයේදීම තමිදු ප්‍රදීප්ත දුවදී දවී යාමකට ලක් වුණා. එතන කිසිසේත්ම කවිෂ ලකුණක් තිබුණේ නැහැ. මොකද ඔය තමත් හොඳ පන්දු රැකීමක් ඩීප් කව කලාපයේදී එවර පන්දුව කෙලින්ම කඩලු රකින්නා වෙතට යොමු කළා. ඔහු කඩොල බිඳ දැම්මා සීමායිරට පිටිකරුවා පැමිණීමට පෙර. බිඳවැටුණු එම කඩළු වලින් පසුව දැන් කවිඳු නිර්මාණ සමගින් මල්ෂ තරුපති පිටියේ ස්ථාවර වී තිබෙනවා. මල්ෂ තරුපති පන්දු 14කින් වේගවත් ලකුණු 21ක්, ඒ වගේම කවිඳු නිර්මාණ පන්දු 27කින් ලකුණු 22ක් ලබාගෙන රිච්මන්ඩ් ඉනිම ලකුණු 128ක් දක්වා ඉහළට අරගෙන ඇවිල්ලා තියෙනවා. එවරයි තාමත් හොඳ පන්දුවක්. දනුජ ඉදුවර කෙටි පන්දුව පිට අසලින් පිටාග්‍රය අසලින් කඩළු රකින්නා වෙත ඇදියන්නේ. මම හිතන්නේ කවිඳු නිර්මාණ මදක් සෙමෙන් පන්දුවට පහර දෙන්න පන්දු 28කින් ලකුණු 22ක්. නමුත් මල්ෂ තරුපති 19න් 15 කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයා ශ්‍රී ලංකා කණ්ඩායමේ. ඔහුට විශාල අත්දැකීම් ප්‍රමාණයක් තිබෙනවා. ඔහු ආරම්භයේ සිටම අපි දැක්ක ආක්‍රමණශීලී පිටි හරමයක නිරත වන ආකාරය, විශේෂයෙන්ම පළමු පන්දුවෙන්ම ස්ට්‍රොක් ස්වීප් පහරක් එල්ල කරා. ඩීප් මිඩ් විකට් කලාපයේ ක්‍රීඩකයා අතින් පන්දුව ගිලිහි ගියම ඉතාමත් අවාසනාවන්ත තත්වයක් එවර මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට. මොකද මෙවැනි ක්‍රීඩකයෙක්ව පළමු පන්දුවෙන්ම දවා ගන්නට තිබෙනවා නම් විශාල අවස්ථාවක්. නැවතත් පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා. මදක් සෙමෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන් කවිඳු නිර්මාණ. නමුත් මල්ෂ තරුපති වේගෙන් පන්දුවට පහර දෙනවා. කොහොමුණත් පළමු අර්ධයේදී කඩළු දෙකක් දැවී ගියා. නමුත් තරඟයේ තීරණයකට යන්න නම් අනිවාර්යයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට සිදු වෙනවා පළමු අර්ධයේදී වැඩි ලකුණු ප්‍රමාණයක් ලකුණු පුවරුවට එක් කරන්න. මොකද ලකුණු 316ක් රැස් කරා මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. දනුජ ඉන්දුවර පන්දු යැවීම මහින්ද විද්‍යාලයේ නායකයා කඩළු 16ක් දවාගෙන තිබෙනවා. ඔහු මෙම තරග වාරය තුලදී ඉතින් ඉතාමත් හොඳ පයවන්නෙක් රිච්මන්ඩ් විද්‍යාලයට අභියෝගයක් වෙවි. එවරත් පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා. කවිඳු නිර්මාණ ලකුණක් ලබා ගන්නේ නැහැ.
දනුච ඉදුවර මහින්ද විද්‍යාලයේ ප්‍රථම ඉනිමේදී ශතකයක් වාර්තා කළ ක්‍රීඩකයා වසර 25කට පසුව කවිෂ. මොකද රිච්මන්ඩ් මහින්ද සටන් ඉතිහාසය තුලදී අවසන් වරට ශතකයක් වාර්තා වුණේ දනුචේ ලක්ෂණ 2017 වර්ෂයේදී ලකුණු 101ක් නදවි වතකනව. නමුත් මහින්ද විද්‍යාලයේ පිතිකරුවෙක් අවසන් වරට ශතකයක් වාර්තා කළ තිබුණේ 1998 වර්ෂයේදී. ඉතින් ඉන්පසුව ශතකයක් වාර්තා කළ පළමු මහින්දිය පිතිකරුවා බවට දනුච ඉදුවර මහින්ද විද්‍යාලීය නායකයා පත් වුණා. ඉතින් විශේෂ දිනයක් ඔහුට තමගේ ක්‍රිකට් දිවියේ සුවිශේෂී සම්දිස්ථානයක් අපට හඳුන්වන්න පුළුවන්. නැවතත් ගාලුකොට පවරන්තයේ සිට නැවතත් නිදැල්ල යාමට ඉඩ හරිනවා පන්දුව. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. නිම වෙනවා පන්දු වාරයේ රිච්මන්ඩ් විද්‍යාලයේ ලකුණු පෝරුව කඩුවල 5ට ලකුණු 128යි. කමදු නිර්මාණ සහ මල්ෂ තරුපති අතරේ තමයි මෙම සමතතාවයේ ගොඩනැගිය යුත්තේ 6 වන කඩුල්ල වෙනුවෙන්. එය තමයි රිච්මන්ඩ් විද්‍යාලයට තියෙන එකම බලාපොරොත්තුව. මොකද කඩුළු 5ක් දැවි ගොස් අවසන් නායකයාත් ලකුණු 11කට දැවි ගියා. රුණගල්ලගේ පන්දුවක් කමේ ස්වීප් පහරකට ගොස් කඩුල්ල මුවා කිරීමේ වරතට හසු වුණා. මං හිතන්නේ තරින්ද නිර්මාණ උත්සාහ කළේ මදක් වේගෙන් පන්දුවට පහර දෙන්න අපි දැක්කා. 4 පහරවල් කීපක් එල්ල කරනවා අද දිනේ ආරම්භයේදීම. නමුත් තමිතු ප්‍රදීප්ත අන්තේ කඩුල්ලේ රැඳී සිටියා සෙමෙන් පන්දුවට පහර දෙමින්. නමුත් ඔහු අවාසනාවන්ත ලෙස දුවදී දැවියමට ලකුණු. ඉතින් තරගයේ ආරම්භයේදීම කවිෂ මං හිතන්නේ මහින්ද විද්‍යාලයේ කණ්ඩායම සාර්ථක ආරම්භයක් ලබා ගත්තා. උන්ට අවශ්‍යම තිබූ කඩුල්ලේ රැඳී සිටි ක්‍රීඩකින් දෙදෙනාම ක්‍රීඩාගාරය වෙත හරවා යමන. මං හිතන්නේ මෙවන විට ඔවුන්ට තිබෙන විශාලම අභියෝගය තමයි කෙසේ හෝ මල්ෂ තරපොති හරි කමිදු නිර්මාණව හරි දවා ගැනීම. ඔවුන් දෙදෙනා මෙවන විට කඩුල්ලේ ස්ථාවර වී ඊටමත් හොඳින් පන්දුවට පහර දෙන ආකාරයට දකින්න පුළුවන්. ඕචනත් ඔබ මතක් කළා ස්වීප් පහරවල් ගැන. මහින්ද විද්‍යාලය මේ වගේම රිච්මන්ඩ් විද්‍යාලයේ ඊයේ දවසේ ක්‍රීඩා අතරතුරේදී ස්වීප් පහරවල් වලට යොමු වීමට උත්සාහ කළ ක්‍රීඩකයන් විශාල ප්‍රමාණයක් දැවී ගියා. මං හිතන්නේ දෙතුන් දෙනෙක් ස්වීප් පහරවල් වලට යමට උත්සාහ කිරීමේදී දැවී ගියා. ඉතින් අද දිනේ ඒ වගේ අවස්ථාවක් තමයි උදා වුණේ. මේ ස්වීප් පහරවල් කියන්නේ ලකුණක් ලබා ගැනීමට ඉතාමත් හොඳ පහරක්. ඒ වගේමයි දැවැන්ත අවදානමකුත් මේ ස්වීප් පහරක් එක්ක පිතිකරුවාට ලැබෙනවා. ඔව්. ලකුණු 129යි ලකුණු සංඛ්‍යාව කඩලු 5කට. වමතින් දඟපන්දු වමතෙන් පිට දඟපන්දු යවන ක්‍රීඩකයා අරෝෂ උදයංග පන්දු යවන්නේ. පන්දු වාර 31යි පන්දු දෙකක් අවසන්. රිච්මන්ඩ් විද්‍යාලයේ ඉනිමත් තරමක් වේගයෙන් ඇදී යන ආකාරයට දක්වන්න පුළුවන්. පන්දු වාර 31ක් තුල ලකුණු 129ක්. මල්ෂ තරපතෙල් පන්දු 15කදී ලකුණු 22ක් ලබාගෙන තිබෙන්නේ. ඒ වර පහරක් එල්ල කරනවා පන්දුව ලොං ඔෆ් කලාපයට ඇදී යන්නේ. ලොං ඔෆ් එවැගේමයි ඩීප් කවර් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ලොං ඔන් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඒ වගේමයි ඩීප් ස්ක්වාලෙක් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. පන්දු රකින්නන් 4 දෙනෙක් 5 දෙනෙක් සමා වෙන්න ඩීප් මිඩ් විකට් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙන ආකාරය දකින්න පුළුවන්. පන්දු රකින්නන් 5 දෙනෙක් 4 සීමා වාසල රඳවා තිබෙන ආකාරය දකින්න පුළුවන්. මොකද මල්ෂ තරුපති තරමක් ආක්‍රමණශීලී පිටිහරඹයක් තමයි පෙන්눔 කරන්නේ. ඔහු විශාල පහරවල් වලට යොමු වීමට පුළුවන්. මේ හේතුවෙන්ම තමයි දනුච ඉන්දුවර නායකයා මෙලෙස පිටිය සකස් කර තිබෙන්නේ. පන්දුවට පහර දෙමින් සිටින ක්‍රීඩකයන් දෙදෙනාම චනුත් දැන් දකුණත් පිතිකරුවන්. වමත් දකුණත් සුසංයෝගයක් කලින් තරගයේ පටන් ගද්දී තිබුණු රිච්මන්ඩ් ඉනිමට දැන් දෙදෙනාම දකුණත් පිතිකරුවන්. නමුත් ඔවුන් දෙදෙනා හොඳ සමතතාවයක් ගොඩනගාගෙන තිබෙනවා. දෙදෙනාම ලකුණු 22 බැගින් ලබාගෙන ඔබ සඳහන් කළා වමත් දකුණත් සුසංයෝගය. මම හිතන්නේ පන්දු යවන්නට යම් තරමකින් අභියෝගයක් වෙන්න පුළුවන්. නමුත් දකුණත් පිතිකරුවන් දෙදෙනෙක් කඩුල්ලේ රැඳී සිටින්නේ. කෙසේ වෙතත් ඔවුන් දෙදෙනාට හැකියාව තිබෙනවා මෙම රිච්මන්ඩ් ඉනිම නැවතත් ගොඩනැගීමට. ඒවර හොඳ පන්දුවක් කඩොල්ල වෙතට හොඳින් දග කැවෙනවා. අපි උදෑසන වරුවේදී සඳහන් කළා කඩතොල වීම විශාල ප්‍රමාණයක් දකින්න ලැබෙනවා. පන්දු වාර 32ක් අවසන් වෙන පන්දුවත් සමගින් රිච්මන්ඩ් විද්‍යාලයේ පරම ඉනිම ලකුණු 130යි කඩලු 5යි. ගාලු නගරය ඉතාමත් අලංකාර නගරයක්. සංචාරක ආකර්ෂණ දිනාගත් මෙම ගාලු කොටුපවුර ඒ වගේමයි ඔරලොස්සු කණුව මම හිතන්නේ විශාල ඉතිහාසයක් තිබෙන ගාලු නගරය.
වර්ෂ 1663 දී තමයි ලන්දේසින් විසින් ගාලු කොටුපවුර ඉදි කරන්නේ. වගේමයි සංචාරක ආකර්ෂණ දිනාගත් විශේෂ ස්ථානයක් ලෙස අපිට ප්‍රදීපාගාරය හඳුන්වන්න පුළුවන්. වගේම තමයි ගාලු ඔරලොස්සු කණුව ඉදි කරන්නේ. ගාලු ඔරලොස්සු කණුව මෙරට තිබෙන ඔරලොස්සු කණුව අතරින් විශේෂතම ඔරලොස්සු කණුවක් මම හිතන්නේ ගාලු නගරයේ මනරම් විශේෂයෙන්ම අලංකාරයට විශේෂයෙන්ම හේතු වන ඔරලොස්සු කණුවක් ලෙස අපිට හඳුන්වන්න පුළුවන්. Ceylon tea, a beverage that has conquered the world with its charm, and only a few have been able to provide the finest quality teas to the global market. Millennium Teas Private Limited, with its state-of-the-art production and warehouse facilities, combined with skilled and expert employees, are able to provide the premium quality tea to the tea lovers around the world. Led by the experienced and knowledgeable tea connoisseur, Mr. Chamat Hettiarachchi, and his heritage continues to the next generation. Sri Lanka, a land like no other, with its unique culture, ideal climate and soil, so conducive to produce a premium product, the world famous Ceylon tea. This premium tea is sourced from the lush tea gardens and handpicked by our very own skilled tea artisans, which is then manufactured in the orthodox methods, using unique techniques at the tea factories in the hills, go a long way in bringing you this exquisite beverage. Millennium Teas, with its very own large-scale warehouse, follows the best storage practices, preserving the freshness of the teas, supports consistent production, thus saving time and money. Its state-of-the-art production facility, with its fully equipped ultra-modern tea bagging machines operating ජලපානයේ අනතුරුව නැවතත් තරඟය ආරම්භ වෙනවා. අපි සඳහන් කළා ගාලු නගරය පිළිබඳව මම හිතන්නේ ඉතා කුඩා නගරයක් වුණත් අලංකාර ස්ථාන රාශියකින් පරිපූර්ණ නගරයක්. විශේෂයෙන්ම ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ කවිෂ ප්‍රථම වරට පළමු පෙළ තරගයක් ක්‍රීඩා කරන්නේ වර්ෂ 1984. ඉන්පසුව පළමු වරට ටෙස්ට් තරගයක් ක්‍රීඩා කරන්නේ වර්ෂ 1998 වර්ෂයේ ජූනි 3 වෙනිදා. ඒ වගේමයි විශේෂ අවස්ථා කිහිපයක්ම තිබෙනවා. මොකද අපි දන්නවා ඕස්ට්‍රේලියානු එතෙක් මෙතෙක් තුර ක්‍රිකට් ඉතිහාසයේ බිහිවුණු හොඳම දඟපන්දු යවන්නා විදිහට අපිට හඳුන්වන්න පුළුවන් ෂේන් බෝන්. ඔහුගේ 500 වෙනි ටෙස්ට් කඩුල ලබාගත්තේ ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ. ඒ වගේමයි ටෙස්ට් ක්‍රිකට් ඉතිහාසයේ හොඳම දඟපන්දු යවන්නා විදිහට අපිට හඳුන්වන්න පුළුවන් වැඩිම කඩුලලාභියා මුත්තයා මුරලිදරන් ශ්‍රී ලංකා කණ්ඩායම බිහිවුණු දක්ෂම පන්දු යවන්නේ. ඔහුගේ අවසාන කඩුල නැත්නම් 800 වෙනි කඩුල ලබා ගන්නෙත් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයෙන් මිහිරි මතකයන් ගොන්නක් සමගින් ගොඩනැගිච්ච ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ අද 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ සටන මෙලෙසින් දිගහැරෙන. ඉතින් ආදරවන්තයන්ගේ සටනට වගේමයි මෙම ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයටත් සුමිහිරි වූ ඉතාමත් හොඳ අතීතයක් තිබෙනවා. තවත් දෙයක් මතක් කරන්නම් චනුත් රංගන හේරත් ඔහුගේ අවසන් ටෙස්ට් තරගයේ ක්‍රීඩා කරන්නේත් මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ. ඉතින් ඒ වගේ දැවැන්ත ඉතිහාසයක් මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පිටිපස්සේ තිබෙනවා. ඉතින් ඒ අතරේ රිච්මන්ඩ් ලකුණු පූර්ව දිස්සනවා ලකුණු 130ක් විදියට කඩුළු 5කට දල ලකුණු ලබා ගැනීමේ වේගය ලකුණු 4යි. තවත් ලකුණු 186ක් පිටුපසින් මහින්ද විද්‍යාලයේ පළමු ඉනිමට වඩා රිච්මන්ඩ් විද්‍යාලය. ලකුණු 186ක් තමත් විශාල ලකුණු සංඛ්‍යාවක්. මොකද මහින්ද විද්‍යාලය අති සාර්ථක අන්දමින් තමගේ ප්‍රථම ඉනිම නිමා කළා කඩලු 8කට ලකුණු 316ක්. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට මෙම ඉනිම තමත් වේගෙන් ගොඩනැගීමට සිදු වුණා. ලකුණු 186ක් අද දිනය තුලදී කෙසේ හෝ ප්‍රථම අර්ධයේදී තවත් ලකුණු විශාල ප්‍රමාණයක් රැස් කිරීමට හැකි නම් රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට ඉතාමත් විශාල වාසියක් වෙනවා. මොකද මෙවැනි කඩලු 5ක් දැවි ගොස් අවසන්. නමුත් මල්ෂ තරුපති කඩුල රැඳී සිටිනවා කමිදු නිර්මාණ සමගින්. ඔවුන් දෙදෙනාට හැකියාව තිබෙනවා
වේගෙන් පන්දුවට පහර දීලා කඩුල්ලත් ආරක්ෂා කරගෙන පන්දුවට පහර දීලා රිච්මන්ඩ් ලකුණු පුරවට වැඩි ලකුණු සංඛ්‍යාවක් එක් කරන් අපි ඒක දැක්කා. මහින්ද විද්‍යාලයේ පිතිකරුවන්ගේ නෝන් කඩුලුත් ආරක්ෂා කරගෙන තමයි වේගෙන් පන්දුවට පහර දුන්නේ. ඉතින් ඕනෑම මොහොතක ක්‍රිකට් තරගයක් වෙනස් වෙන්න පුළුවන්. අපි දන්නවා අර ඊයේ දිනේදීත් සඳහන් කළා අපේ සමුක සාකච්ඡාවේදී කඩුළු 9ක් දැවී ගිහිල්ලා රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමේ අවසාන කඩුල්ලට ලකුණු 120ක සමතතාවයක් ගොඩනගලා තරගයේ ඉතාමත් හොඳ මට්ටමකට ගේන්න හැකියාව ලැබිලා තිනවා 1998 රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සරණේදී තින්නේ. එවැනි තරඟත් ඉතිහාසයට එක් වෙලා තියෙනවා. ඉතාමත් විශේෂ තරඟ විදියට ඉතින් එවැනි වූ අවස්ථාවන් අපිට ක්‍රිකට් ක්‍රීඩාවේදී දැක බලා ගන්න පුළුවන්. අපිට තාමත් විශ්වාසයක් තිබෙනවා. මොකද ඉතාමත් දක්ෂ පිතිකරුවන් දෙදෙනෙක් තමයි රැඳී සිටින්නේ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් මේ වන විට පිටියේ ක්‍රීඩා කරන්නේ. ලකුණු 130යි කඩලු 5යි පන්දු 32යි පන්දු 4ක් අවසානයේ දනුච ඉඳුවර නායකයා පන්දු යවන්නේ මහින්ද විද්‍යාලය වෙනුවෙන්. කවිද නිර්මාණ රිච්මන්ඩ් විද්‍යාලයේ රිච්මන්ඩ් විද්‍යාලයේ උපනායකයා කවිද නිර්මාණ පන්දුවට පහර දෙමින් සිටින්නේ. ලකුණු 500කට වඩා වැඩි ප්‍රමාණයක් සමගින් කඩලු 10කට වඩා වැඩි ප්‍රමාණයක් ඔහු මෙම තරඟ වාරය තුලදී ලබාගෙන තිබෙනවා. අවුරුදු 5ක අත්දැකීම් සහිත ක්‍රීඩකයෙක්. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් වැඩිම ලකුණු ලබාගත් ක්‍රිකට් ක්‍රීඩකයා විදිහට කවිද නිර්මාණ තමයි හඳුන්වන්න පුළුවන්. අපිට දකින්න පුළුවන් මහින්ද විද්‍යාලීය පිටේ සැකසුම third man කලාපයේ ක්‍රීඩකෙක් රඳවා තිබෙන වගේම ඩීප් ස්ක්වාලේ කලාපය. මොකද මේ වෙනකොට රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට ලකුණු අවශ්‍යයි. අපිට වෙනවා බවුන්සර් පන්දු යොමු කරමින් පිතිකරුවා පීඩනයට ලක් කිරීමෙන් උත්සාහ කරනවා. කෙසේ හෝ පහරකට යොමු කිරීමට තමයි උත්සාහ කරන්නේ දනුච ඉඳුවර නායකයා. මොකද ඩීප් ස්ක්වාලේ කලාපයේ ක්‍රීඩකෙක් රඳවා තිබෙන්නේ අරමුණින්මයි. කොමුණත් පන්දුවාරයේ නිමාව කිනවා. පන්දුවාර 33ක් අවසානයේ රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිම ලකුණු 130යි කඩලු 5කට. ඊයේ දිනේ මම හිතන්නේ විශේෂ දිනක්. මොකද ලකුණු 350කට වඩා ලකුණු සංඛ්‍යාවක් රැස් කළා. කණ්ඩායම් දෙකම ප්‍රථම ඉනිම සඳහා පන්දුවාර 90කට වැඩි සංඛ්‍යාවක් යොමු කළත් ටෙස්ට් තරඟයකදී එක් දිනයකට රැස් කරන්න ඕන ලකුණු සංඛ්‍යාව සමනෙන් රැස් කරන ලකුණු සංඛ්‍යාව ලකුණු 250ක් 300ක් වගේ ලකුණු සංඛ්‍යාවක්. නමුත් වේගෙන් පන්දුවට පහර දීලා අද උදෑසනි මහින්ද විද්‍යාලීය ප්‍රධාන පුහුණුකරු සඳහන් කළේ වේගෙන් පන්දුවට පහර දීම තමයි ඔවුන්ගේ සැලසුම් වෙලා තිබ්බේ. අපි දැක්කා දිනුර කළු පහන උදෑසන කාලයේ සිට ඊයේ දිනේදී වේගෙන් පන්දුවට පහර දෙන ආකාරය. 6 වෙනි කඩුල්ල සඳහා සමතේ කමින්දු නිර්මාණ සමගින් මල්ෂ තරුපතේ ලකුණු 42යි නොබිදුණු සමතතාවය. මම හිතන්නේ මහින්ද විදේ කණ්ඩායමට ප්‍රබල අභියෝගයක්. මේ මොහොතේ නැවතත් ඉනිම ගොඩනගමින් පවතින මෙම ක්‍රීඩකයන් දෙදෙනා අරෝෂ උදයංග වමතින් පිටතක පන්දු යවන ක්‍රීඩකයාව නැවතත් ගාලු ක්‍රීඩාංගනාන්තයේ සිට චනුත් ඔබ දකින්න ඇති මල්ෂ තරුපති සමගින් කවිඳු නිර්මාණ පිටේ ස්ථාවර වීමට පෙර මහින්ද විද්‍යාලය පන්දු රකින්නන් පිතිකරුවන්ට බොහොම ළඟින් ස්ථානගත කර තිබුණා. නමුත් මේ වන විට තරමක් ඈතින් තමයි පන්දු රකින්නන් ස්ථානගත කරලා තිබෙන්නේ. ඔබ කලින් දකින්න ඇති ෂෝට් ලෙග්, එතකොට ඒ වගේම සිලි පොයින්ට් වගේ කලාපවල පන්දු රකින්නන් රඳවා තිබුණා. නමුත් දැන් පිතිකරුවාට තරමක් ඈතින් යාර්ථයේ සීමාව අසන්නේ යාර්ථයේ සීමාවෙන් එපිට තමයි වැඩි හරි බොහොමයක් පන්දු රකින්න රඳවා තිබෙන්නේ මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. මොකද පිතිකරුවන් වැඩි වශයෙන් යොමු වන්නේ පහරකට යාමට. කෙසේ හෝ ලකුණක් හෝ 4 පහරක් රැස් කිරීමට තමයි උත්සාහ කරන්නේ. කොහොමුණත් මම හිතන්නේ අරෝෂ උදයන් ඊටමත් හොඳින් පන්දු යවනවා. විකට් පන්දු යවන්නේ හෝ පන්දු රකින්න යොදවා තිබෙන ආකාරයට අනුව පන්දු යවන ආකාරය අපිට දකින්න පුළුවන්. නමුත් අපි දැක්කා පසුගිය පන්දු වාර කිහිපයේදී ඉස්සර වෙලාවට කෙටි පන්දු යොමු කළා. විශේෂයෙන්ම පිටේ ඉන්නට එපිටින් පතින පන්දු වලට කට් පහරවල් එල්ල කරමින් රිච්මන්ඩ් විද්‍යාලය පිතිකරුවන් ලකුණු ලබාගත් ආකාරය මම හිතන්නේ විකට් පන්දු යැවීම තමයි හොඳම උපක්‍රමයේ අවස්ථාවේදී. මොකද ලොං ඔෆ් කලාප මිඩ් ඔෆ් කලාප වල ක්‍රීඩකයන් සහ ඩීප් මිඩ් විකට් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙන්නේ. ස්ලොක් ස්වීප් පහරවල් වලට යොමු වීමට හැකි පිතිකරුවන් එවර පහරක් එල්ල කරනවා මිඩ් ඔෆ් කලාපයට පන්දු ඇදියන්නේ. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. පිතිකරුවාගේ පායන දෙසින් ඉතාමත් අඩු පන්දු රකින්න ප්‍රමාණයක් තමයි මහින්ද විද්‍යාලය රඳවා තිබෙන්නේ. පිටේ ඉන්න දෙසින් පායන දෙසට වඩා තරමක් වැඩි පන්දු රකින්නන් සංඛ්‍යාවක් රඳවා තිබෙනවා.
ඒ අනුව පන්දුවාරයේ නිමාව දකිනවා. පන්දුවාර 34ක් ගානේ රිච්මන්ඩ් විද්‍යාලය පළමු ඉනිම ලකුණු 131යි කඩලු 5යි. මේ වන විට රිච්මන්ඩ් විද්‍යාලය පිටිකරුවන් මදක් සෙමින් පන්දුවට පහර දෙන ආකාරය දක්වන්න පුළුවන්. පසු ගේ පන්දුවාර දෙකේදී ලබාගත් එක් ලකුණක් පමණයි. දනුජිදුවරගේ පන්දුවාරයේ නිරකණු පන්දුවාරයක් ලෙස සටහන් වුණා. ඉන් පෙර පන්දුවාරය අරෝෂ උදයංගගේ පන්දුවාරයේ එක් ලකුණක් පමණයි ලබාගත්තේ. නැවතත් සූදානම් නායක දනුජ ඉඳුවර ක්‍රීඩා ගාලුකොට පෞරාන්තයේ සිට එවර ග්ලාන්ස් කිරීමක් පන්දුවේදී ස්කාලෙක් කලාපයට පන්දුව ඇදියන්නේ ඩිප් ස්කාලෙක් කලාපයේ ක්‍රීඩකයා පැමිණ පන්දුව යොමු කරන අතර වාරයේ ලකුණයි. කවිඳු නිර්මාණ සමගින් මල්ෂ තරුපතේ ලකුණු 47ක සමතතාවයක් ගොඩනගා තිබෙනවා. 6 වන කඩුල්ල වෙනුවෙන් ඉතින් කඩාවැටුණු රිච්මන්ඩ් ඉනිමට තාමත් විශාල ශක්තියක් මොවුන් දෙදෙනාගේ මේ නොබිඳුණු සමතතාවය. තාමත් ලකුණු 184ක් පිටවසින් රිච්මන්ඩ් පළමු ඉනිම මහින්ද පළමු ඉනිමට වඩා මම හිතන්නේ මල්ෂ තරුපතේගේ අත්දැකීම් එක කමිදු නිර්මාණ උපනායකයාට විශාල සහනයක් ඇති. මොකද මල්ෂ තරුපතේට වයස අවුරුදු 19න් පහළ කණ්ඩායමේ අත්දැකීම් තිබෙනවා. ඔහුට මෙවැනි අවස්ථාවන් හොඳින් හසුරුවා අත්දැකීම් තිබෙනවා. ඉතින් කඩළු 5ක් බිඳ වැටුණු මොහොතේ ඔහුට හැකියාව තිබෙනවා. ඔහු එක් අන්තයක රැඳී සිටමින් ඔහුට වේගෙන් පන්දුවට පහර දීමට හැකිනම් කමිදු නිර්මාණයට හැකියන එක් අන්තයෙන් කඩුල්ල ආරක්ෂා කර ගනිමින් පන්දුවට පහර දීමට එවිට රිච්මන්ඩ් ඉනිමට නවචාවයක් එක් කර ගැනීමට බොහෝ ඉඩකඩ තිබෙනවා. ඉතින් තාමත් රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ කඩළු 5ක් දැවී ගියත් ඔවුන්ට තවමත් අවස්ථාව තිබෙනවා තරගයට හොඳින් අවතීර්ණ වන්න. රිච්මන්ඩ් කණ්ඩායමේ සිටින තාමත් දක්ෂ ක්‍රීඩකයෙක් තමයි මල්ෂ තරුපති කියන්නේ. පසුගිය තරඟ වාරයේ ලකුණු 400කට වඩා වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබා ගනිමින් කඩුළුත් 40කට වැඩි ප්‍රමාණයක් දවාගෙන තිබෙනවා. මල්ෂ තරුපති තමයි රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් වැඩිම කඩළු මෙම තරඟ වාරය තුළදී ලබාගෙන තිබෙන්නේ. ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායමේ අනාගතයේ හොඳ පිටිකරුවෙක් හොඳ තුන්ගිරියව් ක්‍රීඩකයෙක් වීමට හැකි. ඒ වගේමයි මහින්ද විද්‍යාලයේ දිනුර කළුපහනත් එවැනිම ආකාරයෙන් 10න් 15 ජාතික කණ්ඩායම නියෝජනය කරනවා. විශේෂයෙන්ම අබුඩාබිහි පැවැත්වෙන තුන්කොන් තරඟාවලිය බංග්ලාදේශ ඇෆ්ගනිස්තානය සහ ශ්‍රී ලංකාව අතර පැවැත්වෙන තුන්කොන් තරඟාවලිය සඳහා මෙම ක්‍රීඩකින් දෙදෙනාම අද රාත්‍රියේ පිටත් වීමට නියමිතයි. මෙම රිච්මන්ඩ් මහින්ද මහා ක්‍රිකට් තරගයේ ක්‍රීඩා කිරීම වෙනුවෙන් තමයි ඔවුන් දෙදෙනා ලංකාවේ රැඳී සිටියේ. අද රාත්‍රියේ ඔවුන් දෙදෙනා පිටත් වීමට නියමිතයි අබුඩාබි බලා. ඉතින් එහිදීත් දස්කම් දක්වන්නට හැකියාව ලැබෙන්න කියලා අපි සුබ පැතුම් එක්කන්නවා. කොමුණත් මේ මොහොතේ මල්ෂ තරුපතිට විශාල රාජකාරියක් තිබෙනවා. රිච්මන්ඩ් විද්‍යාලය ඉනිම ඔහුට ගොඩනැගීමට හැකියාව තිබෙනවා නම් මම හිතන්නේ මෙම තරගය ලොකු වාසියක් රිච්මන්ඩ් විද්‍යාලයේ දෙසට හරවා ගන්න විශාල ඉඩකඩක් තිබෙනවා. මොකද මහින්ද විද්‍යාලීය පන්දු යවන්නන් දැන් බවුන්සර් පන්දු යොමු කරමින් පිටිකරුවන් පීඩනයට ලක් කිරීම උත්සාහ කරනවා. එවර කැටි පන්දුවට පහරක් එල්ල කරන්නේ පන්දුව ලොං ඔන් කලාපයට ඇදියනවා. එක් ලකුණක් සඳහා පැතිමාරුවක්. පන්දුව 34යි පන්දු 5ක් අවසානයේ තවත් එක් පන්දුවක් පමණයි ඉතිරිව තිබෙන්නේ. නැවතත් දනුජ ඉඳුවර ගාලුකොට පෞරාන්තයේ සිට නැවතත් ග්ලාන්ස් කිරීමක් පන්දුව සුපාදේවර ක්‍රීඩා කරන්නේ. නැවතත් බැක්වර්ඩ් ස්ක්වාලෙක් කලාපයට පන්දුව ඇදියන්නේ. කඩළු රකින්නා වෙත පන්දුව යොමු කරද්දී ලකුණක් ලබා ගන්නවා. මෙම පන්දුවත් සමගින් පන්දුවාරයේ නිමාව දකිනවා. පන්දුවාර 35ක් අවසානයේ ලකුණු 135යි කඩළු 5යි. ආදරේ ජීවිතයට ළඟයි, සමීපයි. පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත්. විශ්වාසය කියන්නේ ලොකු වගකීමක්. අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HNB Assurance Supreme Health Unlimited. සැමට ඉහලින් හොඳම සෞඛ්‍ය සැලසුම.
ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ මේ වන විට වැඩිම ලකුණුලාභියා බවට පත්ව තිබෙන්නේ ජාත්‍යන්තර තරඟවලදී මහිල ජයවර්ධන ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු 2382ක් රැස් කර තිබෙනවා. අපි කලින් සඳහන් කරා පන්දු යවන්නන්ට වගේමයි පිටිකරුවන්ටත් හොඳින් දස්කම් දක්වන්නට හැකියාව තිබෙන ක්‍රීඩාංගණයක් තමයි ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය කියන්නේ. වගේමයි වැඩිම කඩලුලාභියා ලෙස වාර්තා අතර රැක්වී තිබෙන්නේ මුතයියා මුරලිදරන් තරඟ 15කදී කඩලු 111ක් පන්දු යැවීමෙස් කඩු ලබා ගැනීමේ සාමාන්‍ය දැක්වෙන්නේ කවිෂ 18.5ක් ලෙස. මොකද ටෙස්ට් තරඟයකදී ඒ තාමත් හොඳ වර්ධනයක් ලෙස අපිට දක්වන්න පුළුවන්. කඩලු 800ක් ලබාගත් ලොව වැඩිම ටෙස්ට් කඩලු සංඛ්‍යාවක් හිමි ක්‍රීඩකයා තමයි පන්දු යවන්නා තමයි මුතයියා මුරලිදරන්. කමනත් එම ක්‍රීඩාංගණයේ සිට තමයි සජීවීව මෙම රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ සටන ක්‍රියාත්මක වන්නේ. ලකුණු 135යි කඩලු 5යි පන්දු 35යි පන්දු එකක් අවසානයේ කමිදු නිර්මාණ උපනායකයා කඩුල්ලේ වර ආරක්ෂාකාරී පහරක් එල්ල කරමින් එක් ලකුණක් ලබා ගන්නවා. ෂෝට් ලෙග් කලාපය හෝ සිලි පොයින්ට් කලාපයේ තවමත් ක්‍රීඩකයෙක් රඳවා නැහැ. නමුත් පිටිකරුවන්ට අවස්ථාව තිබෙනවා. එම ප්‍රදේශය යොදා ගනිමින් සෙමෙන් ලකුණු රැස් කරමින් කොහොම හරි ඉනිම කෙමෙන් ගොඩනැගීමට කවිෂ එකේ ලකුණු දෙකේ ලකුණු රැස් කිරීමත් ටෙස්ට් තරඟයක ඉතාමත් අත්‍යවශ්‍ය අංගයක් ලෙස අපට දක්වන්න පුළුවන්. මල්ෂ තරුපති කඩුල්ලට පැමිණි අවස්ථාවේ තිබුණු ප්‍රවේගකාරී පන්දුවට පහර දීමේ රටාව දැන් තරමක් දුරට අඩු වී තිබෙන්නේ. ඒකට හේතුව විදියට මම දකින්න චනොත් ඈතින් පන්දු රකින්න රඳවා තිබීම. එම නිසා හිඩස් අඩුවීම නිසා පන්දුව යොමු කිරීමට තරමක් සෙමින් පන්දුවට පහර දෙමින් එක් ලකුණ දෙක බැගින් ලබාගෙන රිච්මන්ඩ් ඉනිම ගොඩනගමින් පවතිනවා. කවිඳු නිර්මාණ සමගින් මල්ෂ තරුපති දෙදෙනාම ලකුණු 26 බැගින් ලබාගෙන සිටින්නේ මේ මොහොත වෙනකොට. එවර පායින දෙසින් පැත්තට වන පන්දුවට නැවතත් ආරක්ෂාකාරී පහරක් ඉදිරිපාදේ තවත් එක් ලකුණක් ලබා ගන්නවා. එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා පන්දුවාරේ නිමාව දැකීමට. තරින්ද නිර්මාල් නායකයා දැවී ගියන් පසුව සම්පූර්ණයෙන්ම මේ වගකීම බාර වෙන්නේ කමිදු නිර්මාණ උපනායකයා සහ වැඩි වශයෙන්ම මල්ෂ තරුපති අධ්‍යක්ෂකෙන් බහුල ක්‍රීඩකයා වෙතයි. ඉතින් නොඳු දෙනාට කඩුල්ලේ රැඳී සිටමින් පන්දුවට පහර දීම ඉතාමත් වැදගත්. එවර පහරක් එල්ල කරනවා. ලොං ඔෆ් කලාපය හරහා පන්දුව ඇදියන්නේ 4 සීමාව වෙත. ලකුණු 4ක් එවර මල්ෂ තරුපතිට මං හිතන්නේ පන්දුවාර කිහිපයකට පසුව එල්ල කළ පළමු 4 පාරයි එලෙසින් වාර්තා වන්නේ. ප්‍රවේගකාරී පහරවල් ගැන කතා කළාට පසුව ඉතින් තාමත් ඉක්මනින් අපට දැක ගැනීමට ලැබුණා 4 පහරක් මේ තිබෙන්නේ පුනරූපණය. බලන්න ලොං ඔන් කලාපය ලොං ඔෆ් කලාපයට තමයි 4 පාර එල්ල වෙන්නේ. ඉතින් අවස්ථාවක් නැහැ පන්දුව නතර කර ගැනීමට පන්දු රකින්න ක්‍රීඩකයාට. හොඳ කල්යල් මැනීමක් අවශ්‍ය. මොකද කිසිදු ප්‍රශ්නයක් තිබුණේ නැහැ හැම පහරේ. ඊටමත් හොඳින් පන්දුව ස්ථානගත කරමින් පහර එල්ල කළා. ලොං ඔෆ් කලාපයේ කිසිදු ක්‍රීඩකයෙක් රඳවා සිටියේ නැහැ. ඊටමත් ආරක්ෂිත පහරක්. අනුවනිමාව දකිනවා 36 වෙනි පන්දුවාරේ ලකුණු 143යි කඩලු 5යි රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම. ගෞරවපුරවරේ වැඩිම සිසුන් පිරිසක් සහභාගී වන විශ්වාසනීයම කෙමිස්ට්‍රි පන්තිය මලිත් ජයරත්න. මලිත් ජයරත්න. ලකුණු 143යි රිච්මන්ඩ් ලකුණු පුවරුව කඩලු 5කට. තවත් ලකුණු 173ක් පිටපසින් මහින්ද විද්‍යාලයේ පළමු ඉනිමට වඩා මල්ෂ තරුපති පන්දුවට පහර දෙමින් සිටින්නේ. දනු චේන්දුවර නැවතත් ගාලු කොට පවරාන්තයේ සිට පන්දුව ඇදියනවා ලොං ලෙග් කලාපයට. පොල් පහර දිගින් දිගටම බවුන්ස් පන්දු යොමු කරමින් කෙසේ හෝ උඩ පන්දුවක් ලබා ගැනීම විය යුතුයි. මහින්ද විද්‍යාලයේ සැලසුම ලොං ලෙග් කලාපයේ සහ ඩීප් ස්ක්වාල් එක් කලාපයේ ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවා තිබෙනවා. මම හිතන්නේ පන්දු රකින්නන්ට යම් කිසි සහනයක්. මොකද පිටිකරුවන් දෙදෙනාම දකුණත් පිටිකරුවන් හේතුවෙන් බොහෝ විට පන්දු රැකීමේ වෙනසක් සිදු කළ යුතු නැහැ. දිගින් දිගටම දනු චේන්දුවර උත්සාහ කරන යන්නේ කාන්තෙන් කෙසේ හෝ බවුන්ස් පන්දු යොමු කළා ලකුණු ලබා ගැනීම සීමා කිරීමට සහ කෙසේ හෝ උඩ පන්දුවක් ලබා ගැනීමට ඉවසිලිවන්තව පහර දිය යුතුයි. පන්දුවට පහර දිය යුතුයි. මෙම ක්‍රීඩකයන් දෙදෙනාම අපි දක්වා පෙර පන්දුවාරේ අවසාන පන්දුවට 4 පහරක් එල්ල කරනවා. ඉතින් එවැනි අවස්ථා ප්‍රයෝජනයට ගනිමින් කෙසේ හෝ 4 පහරක් 6 පහරක් එල්ල කරමින් ලකුණු සංඛ්‍යාව ඉහළ දන්වා ගැනීමට හැකි. නමුත් අනවශ්‍ය ලෙස
ආරක්ෂාකාරී නොවන පහරවල් වලට යාමෙන් රිච්මන්ඩ් ඉනිම බිඳ වැටීමට හැකි. ඉතින් මෙම් ප්‍රතිකරුවන් දෙදෙනා තවමත් ඊටමත් හොඳින් පන්දුවට පහර දෙන ආකාරය අපිට දකින්න පුළුවන්. ඉවසිලිවන්තව දුර්වල පන්දු වලට පහරවල් එල්ල කරමින් හොඳින් පන්දු තෝරා බේරා ගනිමින් පන්දුවට පහර දෙන ආකාරය නැවතත් ගාලුකොට පවරන්තයේ සිට නායකයා විශේෂයෙන් සඳහන් කරන්න ඕන ජනුත් තරඟ ආරම්භ කළ මොහොතට වඩා මේ වන විට රිච්මන්ඩ් මහින්ද දෙපාර්ශ්වයේම ප්‍රේක්ෂකයන් වැඩි ප්‍රමාණයක් ක්‍රීඩාංගණය වෙත පැමිණ තිබෙනවා තරඟේ නරඹන්න. ඉතින් විශාල හයියක් තරඟේ ක්‍රීඩකයන්ටත් ඔවුන්ගේ ජය ഘോഷා දිරිමත් කිරීම මැද තමයි අද දිනේ තරඟයේ ක්‍රීඩා කරන්නේ. ඒ ක්‍රීඩකයන්ට ඉතාමත් විශාල ශක්තියක් ඔවුන්ගේ දිරිමත් කිරීම ප්‍රේක්ෂකාගාරයේ දිරිමත් කිරීම ප්‍රේක්ෂකයින් ඉතාමත් වැදගත්. ඕනෑම තරඟයක ඕනෑම ක්‍රීඩාවක ප්‍රේක්ෂකයන් කියන්නේ ක්‍රීඩාවේ එක් කොටසක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. නැවතත් දනුජින්දුර එවර ප්‍රතිකරුවාගේ හිස අසල පන්දුව වදින්නේ. නැවතත් පන්දුව නිදැල්ල යාමට ඉඩ හැරීමට උත්සාහ කළේ. නමුත් පන්දුව ප්‍රතිකරුවාගේ ශරීරයේ දැවටුණා. හානියක් නැහැ. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. කවිඳු නිර්මාණ සිතුව තරම් ඉපිලීමක් තිබුණේ නැහැ මේ පන්දුවේ. ඉතින් ඔහු පන්දුව මගහැරීමට උත්සාහ කරත් ඔහුගේ සිරුරේ වදින්නේ පන්දුව. ඔහු හිතුව තරම් ඉපිලීමක් එම පන්දුවේ තිබුණේ නැති නිසා. මම හිතන්නේ පෙර පන්දුවට වඩා පන්දුව මදක් පායින දෙසින් තමයි පන්දුව ඇදී ගියේ. පෙර පන්දුව සාමාන්‍යයෙන් පිට ඉන්න කොහමද ඉන්න ළඟින් තමයි පන්දුව ඇදී ගියේ කඩළු රකින්නා වෙත. නැවතත් දනුජ ඉදුවරේ වර ෆුල් ටොස් පන්දුවක් එල්ල කරන්නේ. පන්දුවට පහරක් එල්ල කරනවා. ඩි පොයින්ට් කලාපයේ ක්‍රීඩකයා පන්දුව රැගෙන බාර කරනවා. එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාව තිබෙන්නේ. ලකුණු 145යි මුළු ලකුණු සංඛ්‍යාව. තවත් ලකුණු 171ක් පිටුපසින් රිච්මන්ඩ් විද්‍යාලීය පළමු ඉනිම. දිගු ගමනක් තිබෙනවා රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට. මෙම ක්‍රීඩකින් දෙදෙනාට රිච්මන්ඩ් විද්‍යාලීය ඉනිම නැවතත් ගොඩනැගීමට එවරත් බවුන්ස් පන්දුව ස්ථානගත කරනවා. ඩීප් මිඩ් විකට් කලාපය හරහා හතරේ සීමාව අසලදී පන්දුව නවත්වා ගැනීමට උත්සාහයක් දරුවා. නමුත් අවස්ථාවක් නැහැ. පන්දුව ඇදී යනවා හතරේ සීමාව වෙත. යානුව තවත් හතරේ පහරක් මෙම අවසන් පන්දු වාර දෙකේදී හතරේ පහරවල් දෙකක් රැස් කරා. මුල් ලකුණු සංඛ්‍යාව වෙනනවා ගෙනවා ලකුණු 149ක් ලෙසට. මෙන්න එම හතරේ පහරේ පුනරූපන දර්ශනය. ඩීප් ස්ක්වාලේ කලාපයේ සිටි ක්‍රීඩකයා පන්දුව නතර කර ගැනීමට උත්සාහ කරා. නතර කර ගැනීමට තිබූ පන්දුවක් තමයි ගෙලිහි යන්නේ වර. අනුව ලකුණු 4ක් හිමිවෙනවා රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 149යි කඩළු 5යි පන්දු වාර 37ක් අවසානයේ. රිච්මන්ඩ් එනීමට ලකුණු එකයි තව අවශ්‍ය. ලකුණු 150ක් දක්වා ලකුණු පෝර ඉහළ නංවා ගැනීමට කවදු නිර්මාණ පන්දුවට පහර දෙමින් සිටින්නේ මල්ෂ තරුපති. අනික් අන්තයේ ලකුණු 36ක් රැස් කර ගනිමින් විශිෂ්ට ලෙස ඔහුට සහාය වෙමින් සිටිනවා. ඉතින් තවත් ලකුණු 167ක් පිටුපසින් මහින්ද විද්‍යාලීය පළමු ඉනිමට වඩා රිච්මන්ඩ් පළමු ඉනිම. මෙන්න පෙර හතරේ පහරේ පුනරූපණය තමත් හොඳින් පහර එල්ල කරා. පන්දුව නවත්වා ගැනීමට උත්සාහ කරා. නමුත් හැකියාවක් ලැබුණේ නැහැ. පන්දුව ඇදී ගියා හතරේ සීමාවට. අද දින තනතිරුවේ යම්කිසි වියලි සහගත ස්වභාවයක් අපට දකින්න ලැබුණා. තනකොළ තිබුණත් වියලි තනකොළ තමයි තිබුණේ. ඉතින් තවමත් අපිට දකින්න ලැබෙන්නේ නැහැ වේග පන්දු යවන්නන්ට එතරම් හිතකර තනතිරුවක් කියලා. මොකද ඊයේ දිනයේදීත් රිච්මන්ඩ් විද්‍යාලීය වේග පන්දු යවන්නන්ට කඩොළු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. දග පන්දු යවන්නන් තමයි මහින්ද විද්‍යාලීය සියලුම කඩොළු බිඳහෙළුවේ. ඉතින් මහින්ද විද්‍යාලීය කණ්ඩායමෙත් වේග පන්දු යවන්නන්ට කඩොළු බිඳ වැටුනේ නැහැ. මේ මොහොතේ මල්ෂ තරුපතගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 36ක්. පන්දු 30කදී නැවතත් ඔහු ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කර ඇති ආකාරය අපිට දකින්න පුළුවන්. එවර පායින දෙසින් පැමිණෙන පන්දුවට පහරක් කෙල්ල කිරීමට උත්සාහ කළා. නමුත් පිටේ වදින්නේ නැහැ. පන්දුව කඩළු රකින්නා වෙත ඇදී යන්නේ.
ෂහන් හසරංග එවර පන්දු යැවීමේ වෙනසක් සිදු කර තිබෙනවා. අරෝෂ උදයංගන වෙනුවට ෂහන් හසරංගව පන්දු යැවීම සඳහා කැදවා තිබෙන්නේ නායක දනුජ ඉඳුවර විසින්. ෂහන් හසරංග මෙම තරඟ වාරයේදී කඩලු 28ක් විදහෙලා තිබෙනවා. ඔහුගේ හොඳම පන්දු යැවීම වාර්තා වන්නේ මලියදේව විද්‍යාලයට එරෙහිව ලකුණු 87කට කඩලු 6ක් දවාගත් එම ඉනිම. ක්‍රීඩාගාර අන්තයේ සිට තමයි පන්දු යවන්නේ. තර්ඩ් මෑන් කලාපේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඩීප් ස්ක්වාලෙක් කලාපේත් පන්දු රකින්නෙක් දවා තිබෙන්නේ. වරත් පායින් නැතිසින් පැමිණෙන පන්දුව ප්‍රබල ඉල්ලීමක්. පිටේ පන්දුව වැදුනේ නැහැ කියලායි විනිසුරුවරයා සංඥා කළේ. පන්දු යවන්න සහ කඩුරු රකින්න ඉල්ලීමක් කරා. එවරත් පායින් දෙසින් තමයි පන්දු යැවීම සිදු කළේ. පෙර පන්දුවත් පායින් දෙසින් කඩුරු රකින්න අතර ඇදී ගියා මදක්. කෙටි පන්දු තමයි ෂයන් හසරංගම පන්දු දෙකේදීම යොමු කළේ. පිටිකරුවා පන්දුව එම පන්දු වලට පහර දීමේදී මදක් සැලකෙලිමත් විය යුතුයි. මොකද පිටේ යම්තම් හෝ ගැටුනොත් ඒ උඩ පන්දුවක් බවට පරිවර්තනය වෙන පුනරූපණය එම පන්දුවේ. තවත් එක් ලකුණක් පිටපසින් රිච්මන්ඩ් විද්‍යාලීය ප්‍රථම ඉනිම ලකුණු 150 සීමාවට පැමිණීමට එවර විශාල විශිෂ්ට පාරක් එල්ල කරන්නේ. නමුත් එක් ලකුණක් පමණයි හොඳින් පන්දුව ස්ථානගත කරමින් පහළ එල්ල කරනවා. පොයින්ට් කලාපේ ක්‍රීඩකයා වෙතටයි පන්දුව ඇදී යන්නේ. අනුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 150යි රිච්මන්ඩ් විද්‍යාලීය ප්‍රථම ඉනිම කඩලු 5ක් පමණක් දැවි මේ මොහොතේ කවිඳු නිර්මාණ සමගින් කවිඳු නිර්මාණ උපනායකයා සමගින් මල්ෂ තරුපති රිච්මන්ඩ් ඉනිම කෙමෙන් නැවත ගොඩනගන ආකාරය අපට දකින්න පුළුවන්. එම ජයග්‍රාහී ලකුණේ පුනරූපණය නැවතත් ක්‍රීඩාංගනාන්තයේ සිට එවර ගොඩනැගිලි කලාපයේ පතිත වන පන්දුවට ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා. සිලිමිඩෝෆ් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනේ. ඔතන පන්දුව ඇදී යන්නේ. අප දැක්කා ඊයේ දිනේ ප්‍රථම රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රථම ඉනිම ආරම්භ කිරීමේ සිටම මහින්ද විද්‍යාලයේ නායකයා ඉතාමත් හොඳින් පන්දු රකින්නන් විදවා තිබෙන ආකාරය. මොකද බානුක මනෝහර ඒ දිනේදී ලකුණු ලබා ගැනීමට ප්‍රථමයෙන් දවා ගන්න හැකියාව ලැබුණා. මොකද ගිය වසරේ රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා තමයි බානුක මනෝහර. ඔහු ආරම්භක පිටිකරුවා වශයෙන් පැමිණියේ. නමුත් ඔහුට ලකුණු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඉඩ ලබා දුන්නේ නැහැ. මහින්ද විද්‍යාලයේ පන්දු යවන්නන් ෂාන් හසරංග දවා ගත්තා. බානුක මනෝහරව උඩ පන්දුවක් ලෙස නැදී ගියේ ඩීප් backward squall කලාපයට backward point කලාපයට ලකුණු 150යි කඩලු 5යි පන්දු වාර 37යි පන්දු 5ක් අවසානයේ රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම මල්ෂ තරුපති තමාගේ අර්ධ ශතකයට තවත් ලකුණු 15ක් පිටුපසින් මම හිතන්නේ අබුඩාබි පැවැත්වෙන තුන්කොන් තරගාවලියට හොඳ ජවයක් එක් කරන්න පුළුවන් ක්‍රීඩකයෙක් තමයි මල්ෂ තරුපති කියන්නේ. දිනේ දෙද අපිට දකින්න පුළුවන් ලකුණු 35ක් රැස් කර තිබෙන්නේ මේ වන විට පන්දු 32කදී වේගයෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක් විදියට. ඒ අනුව නිමාව දකිනවා 38 වෙන පන්දු වාරයේ රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම ලකුණු 150යි කඩලු 5යි. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate, a tradition of excellence. 39 වන පන්දු වාරයේ ආරම්භයේදී රිච්මන්ඩ් ලකුණු පුවර ලකුණු 150යි කඩලු 5යි. මහින්ද විද්‍යාලීය පළමු ඉනිමට වඩා ලකුණු 166ක් තවමත් පිටුපසින් රිච්මන්ඩ් පළමු ඉනිම. කවිඳු නිර්මාණ ලකුණු 29යි මල්ෂ තරුපති ලකුණු 35ක් ලබාගෙන කඩුල්ලේ රැඳී සිටිනවා. අපි ඒ අතරතුර මතක් කරමු කවිශ්‍ය රිච්මන්ඩ් විද්‍යාලයෙන් සහ මහින්ද විද්‍යාලයෙන් ශ්‍රී ලංකා ජාතික තලයට දායාද කරපු විශිෂ්ට ක්‍රීඩකයන් මහින්ද විද්‍යාලය ගැන සඳහන් කළොත් විශේෂයෙන්ම උපුල් චන්දන සහ ශ්‍රී ලංකා කණ්ඩායම මෙතෙක් තුර ඉතිහාසයේ ක්‍රිකට් ඉතිහාසයේ බීකර විශිෂ්ටතම වේග පන්දු යවන්නා ලෙස නම් දරාපු ලසිත් මාලිංග විශේෂයෙන්ම මහින්ද විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරනවා 2003 වර්ෂයේදී මහින්ද විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරනවා රිච්මන්ඩ් මහින්ද
ආදරවන්තයින්ගේ සටනට ක්‍රීඩා කරනවා ලසිත් මාලිංග 2003 වර්ෂයේදී. ඒ වගේමයි රිච්මන්ඩ් විද්‍යාලය පැත්තෙන් ගත්තොත් විශාල ක්‍රීඩකින් සංඛ්‍යාවක් ජාතික තලයට දායාද කරලා තිබෙනවා. සුරංග ලක්මාල්, ධනංජය සිල්වා, වනිදු හසරංග, චරිත් අසලංක, ධනංජය ලක්ෂාන් වගේමයි කමිදු මෙන්ඩිස් මේ වෙනකොට ජාතික කණ්ඩායම නියෝජනය කරමින් තිබෙනේ. වනිදු හසරංග ගැන විශේෂයෙන්ම සඳහන් කළොත් මේ වන විට ලෝක විශ්ව ශ්‍රේණිගත කිරීම වල අංක 1 පන්දු යවන්නා බවට පත් වී තිබෙන ක්‍රීඩකයා. ඔහු සෑම තරගයකදීම නැතුවම බැරි ක්‍රීඩකයෙක් බවට පත් වී හමාරා. ඒ වගේමයි චරිත් අසලංකත් රිච්මන්ඩ් විද්‍යාලයේ බිහිවුණු විශිෂ්ට පිතිකරුවෙක්. ඔහු 2016 වර්ෂයේ රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමේ නායකයා වශයෙන් කටයුතු කළා. ඔහුත් මේ වන විට ස්ථාවර ක්‍රීඩකයෙක් බවට පත් වී හමාරයි ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ. එවර පායින දැසින් පතේ දවන පන්දුවට පන්දුව ඇදී යනවා හතරේ සීමාව වෙත. කඩුළු රකින්නාට පන්දුව රැක ගැනීමට අවස්ථාවක් නැහැ. උත්සාහයක් දරුවා තමාගේ වම් අත පැත්තට මදක් ඉපිලි පන්දුව රැක ගැනීමට. නමුත් අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ලොංග් ලෙග් කලාපයේ ක්‍රීඩකයා දිවාවා පන්දුව රැක ගැනීම සඳහා අනුව ලකුණු 4ක් රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමේ ඉනිමට එකතු වෙනවා. අනුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 154යි කඩුළු 5යි. මෙන්න එම 4-5 පුනරූපන දර්ශනය. ප්‍රතිකරුවාගේ පිත්තේ යන්තම් ගැටි පන්දුව ඇදී යන්නේ 4 සීමාව වෙත. අපහසු උඩ පන්දුවක්. නැවතත් බවුන්සර් පන්දුවට පහරක් එල්ල කරනවා. පන්දුව ඩීප් බැක්වර්ඩ් ස්ක්වාලේ කලාපේ හරහා ඇදී යන්නේ 4 සීමාව වෙත. පිට වාර්තා කර දෙවන 4 පහර. මේ මොහොතේ කමිදු නිර්මාණකයේ පිටෙන් එම 4 පහර වාර්තා වන්නේ. ඔහු ක්‍රියාත්මක වෙනවා. පිට 4 පහරවල් දෙකක් එල්ල කරමින් ඔහුගේ ආක්‍රමණශීලී පිතිකරණය මේ මොහොතේ ප්‍රදර්ශනය කරන ආකාරය අප දකින්න පුළුවන්. පන්දු 58කදී ලකුණු 37ක්. මෙන්න පුනරූපණය. කෙටි පන්දුව. ඊටමත් හොඳින් කල්යල් මනිමින් එල්ල කළ පහරක්. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 158 දක්වා ඉහළ නගිනවා. මහින්ද විද්‍යාලීය නායකයා ධනුෂ ඉඳුවර කලින් පන්දුවර කීපෙදී නිලකුණු පන්දු යොමු කරමින් රිච්මන්ඩ් පිතිකරුවට ලකුණු ලබා ගැනීමට අවස්ථාවක් ලබා දුන්නේ නැහැ. නමුත් මේ අවස්ථාවේදී ඔහු අතින් 4 පාරවල් දෙකක් පිට රිච්මන්ඩ් ලකුණු පොරට ෆුල් ටොස් පන්දුව ඇදී යන්නේ 4 සීමාව වෙත. ඩීප් කවර් කලාපයට පන්දුව ඇදී යන්නේ අනුව තුන්වන 4 පහර පිට වාර්තා කළ තුන්වන 4 පහර කමිදු නිර්මාණකයේ පිටෙන් ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව 41යි. මේ මොහොතේ ධනුෂ ඉඳුවර නායකයා යම් කිසි පීඩනයකින් ෆුල් ටොස් පන්දුවක් යොමු කළේ වර පන්දු යැවීම තරම් සාර්ථක නැහැ. දුර්වල පන්දුවක් කිව්වොත් නිවැරදි. එවර ඩීප් කවර් කලාපයේ ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයේ ඔහු කිසිදු ක්‍රීඩකයෙක් රඳවා සිටියේ නැහැ. ඊටමත් පහසුවෙන් 4 පහර වාර්තා කරනවා. මම හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම මේ වන විට නැවතත් තමාගේ ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කර ගැනීම අරමුණින් තමයි ක්‍රීඩා කරන්නේ. මෙතෙක් වෙලා සෙමෙන් පන්දුවට පහර දෙමින් සිටියේ. පුනරූපණය ඔබ දුටුවේ 4 පහරේ ඉතාමත් හොඳ කල්යල් මැනීමක්. පන්දුව නිසි තැනින් ස්ථානගත කරමින් පන්දු රකින්නන් දෙදෙනා අතරින් පන්දු පහර එල්ල කරේ. ධනුෂ ඉඳුවරට එරෙහිව පිට 4 පහරවල් 3ක් විශාල පීඩනයක් මහින්ද විද්‍යාලීය කණ්ඩායමේ නායකයා මත නැවතත් ගාලුකොට පෞරාන්තයේ සිට වර පහරක් එල්ල කරන්නේ පන්දුව ඇදී යනවා 4 සීමාව වෙත. 4 සීමාව අස්සලදී පන්දුව රැක ගන්නවා. ඊටම දක්ෂ පන්දු රැකීමක්. ඩීප් මිඩ් විකට් කලාපයේදී ලකුණු 2ක් ලබා ගන්නවා. යනුව එම පන්දු ආරේ එම පන්දු 4ට ලකුණු 14ක් රැස් කරනවා රිච්මන්ඩ් විද්‍යාලීය පිතිකරුවන්. මෙන්න පුනරූපණයම පහරේ හතරේ සීමාව ආසන්නයේදීම නවත්වා ගැනීමට සමත් වෙනවා. තමත් විශිෂ්ට පන්දු රැකීමක් ඒ අවස්ථාවේදී ඒ සමගින් නිමාව දකිනවා 39 වන පන්දු වාරයේ රිච්මන්ඩ් ලකුණු පූර්ව ලකුණු 164යි කඩුළු 5යි. කමිදු නිර්මාණ ලකුණු 43යි පන්දු 60කදී මල්ෂ තරුපති ලකුණු 35යි පන්දු 33කදී මල්ෂ තරුපති ඔහු ක්‍රීඩා කළ ප්‍රථම පන්දු කිහිපෙදී තමත් වේගෙන් ලකුණු රැස් කරා. නමුත් එම කාර්යභාරය මම හිතන්නේ කමිදු නිර්මාණ මේ වන විට ඉටු කරමින් පවතින්නේ. වර හොඳ පන්දුවක්. නමුත් පහරක් එල්ල කරනවා සාර්ථකව. සිනිමිඩෝෆ් කලාපයට පන්දු ඇදී යන ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ෂයන් හසරංග පන්දු වාරය යොමු කරන්නේ 8 වෙනි පන්දු වාරය ඔහු
යොමු කරන්නේ. ඔහුට ලකුණු 19ක් රැස් කළ රිච්මන්ඩ් විද්‍යාලය පිතිකරුවන් විසින් තරගයේ ප්‍රථම කඩොල මිදෙහළන්නේ ෂයන් හසරංග විසින්. ඊටම හොඳ බවුන්සර් පන්දුවක් යොමු කරමින් ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවත් සිටියා. බානුක මනෝහරගේ කඩොල දවා ගන්නේ ෂයන් හසරංග තරගයේ ප්‍රථම කඩොල. පන්දුව 39ක් පන්දුවක් අවසානයේ ලකුණු 164යි කඩලු 5යි. ෂයන් හසරංග සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යොමු කිරීම සඳහා. තවත් ලකුණු 152ක් පිටුපසින් රිච්මන්ඩ් විද්‍යාලය පළමුවෙනිම මහින්ද විද්‍යාලය පළමුවෙනිමට වඩා. මල්ෂ තරුපතගේ පන්දුවට පහර දීමේ වේගය ලකුණු 100යි. පන්දු 35කදී ලකුණු 35ක් නැවතත් ෂයන් හසරංග. එවර ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබාගෙන බර අවස්ථාවක් නැහැ. මෙන්න පෙර පන්දුවාරයේ 4 පාරවල් ඩීප් බෑක්වර්ඩ් ස්ක්වයර් කලාපයේ හරහා 4 පාරක් නැවතත් එවැනි වූ 4 පාරක් එල්ල කරනවා. ඒ වගේමයි ලකුණු 164යි රිච්මන්ඩ් විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව කඩලු 5කට. මං හිතන්නේ හොඳ ආරම්භයක් ලබාගත් අවේගෙන් පන්දුවට පහර දීම නැවතත් ආරම්භ කිරීමට පෙර පන්දුවාරයේදී 4 පාරවල් පිට 3ක් එල්ල කරමින් දනුචේ ඉදුවර නායකයා මත විශාල පීඩනයක් එම අවස්ථාවේදී ඇති වුණා. මොකද ඔහු එතෙක් වේලා හොඳින් පන්දුව නිලකුණු පන්දුවාරය යොමු කරමින් නමුත් එම පන්දුවාරයේදී මං හිතන්නේ නැවතත් තරඟයට වේග නවතීර්ණ වන රිච්මන්ඩ් විද්‍යාලය පිතිකරුවන් විශේෂයෙන් කමිදු නිර්මාණ එතෙක් වේලා සෙමින් පන්දුවට පහර දෙමින් සිටි ක්‍රීඩකයා 4 පාරවල් 3ක් එල්ල කරමින් මං හිතන්නේ 3 වෙනි 4 පාර ෆුල් ටොස් පන්දුවක් එම පීඩනයත් සමග ෆුල් ටොස් පන්දුවක් යොමු කරේ. තමත් හොඳින් පන්දු ස්ථානගත කරමින් පහරවල් එල්ල කරමින් ලකුණු ලබා ගැනීමට උත්සාහ කරන්නේ. ෂයන් හසරංග පිට නිලකුණු පන්දු 4ක් යොමු කර තිබෙනවා මෙම පන්දුවාරේ. ඊටමත් හොඳ පන්දුවාරයක් කිව්වොත් නිවැරදි. රිච්මන්ඩ් විද්‍යාලීය ගුරු මණ්ඩලය ගරු විදුහල්පති පී.එස්. පුෂ්පකුමාර මැතිතුන් සමගින් නියෝජ්‍ය විදුහල්පතිවරුන් සහකාර විදුහල්පතිවරුන් රිච්මන්ඩ් ප්‍රේක්ෂකාගාරයේ අසලින් ක්‍රීඩාංගණයේ අසලින් ගමන් කරන ආකාරය දකින්න පුළුවන්. රිච්මන්ඩ් ධජය යටින් සියලුම කාර්ය මණ්ඩලය ඉතමත් විශාල කාර්යභාරයක් සිදු කරනවා. කවිශ රිච්මන්ඩ් විද්‍යාලීය ගුරු මණ්ඩලය සහ නියෝජ්‍ය විදුහල්පතිවරුන් මෙවැනි විශාල තරඟාවලියක් සංවිධානය කිරීමේදී ඔවුන්ගේ කාර්යභාරය ඉතමත් අවශ්‍යයි. විශේෂයෙන්ම ගරු විදුහල්පතිතුමා සියලුම දෙනාට මේ සියලුම දේවල් අධීක්ෂණය කරමින් මෙම කටයුතු නිසියාකාරව සිදු කිරීමට තමාගේ උපරිම කැපවීමෙන් කටයුතු කරනවා. විද්‍යාලයේ ශිෂ්‍ය නායක මණ්ඩලය සමගින් ඔවුන් පිටිය පුරා ගමන් කිරීමට සූදානම්. ඒත් සමගින් පන්දුවාරයේ නිමාව දකිනවා රිච්මන්ඩ් විද්‍යාලයේ ලකුණු පුවරුව ලකුණු 164යි කඩලු 5යි. අතුරතුර විස්තර විචාරක කොටියේ වෙනසක් ඉංග්‍රීසි භාෂෙන් විස්තර විචාරය ගැනීම සඳහා මයික්‍රොෆෝනය බාර ගන්නවා තිසත්කාරිය වසම්සා මිහින් ඈපාහට. Thank you very much, Shanut. I've got Mihin Abba beside me. Good morning, Mihin. Good morning, Tisat. So Richmond have taken control of their innings right now. It's 40 overs. They're going at a healthy run rate of 4. They'll first try and avoid the follow-on, first of all. But the Mahindian fast bowlers, I thought, have been good, but they've conceded some runs. Yes, certainly, Tisat. So it seems like Mahindians are going to create their original pressure once again upon the Richmond batsmen.
However, Kavindu Nirmana and Malsha Tarupati are facing them with a great tension, but they seems that they are playing with great patience and concentration on the ball. Yeah, concentration is certainly important in this game. With the heat coming down, you might even have a headache. That's how hot it is outside. So concentration is really important. Even if you get 3 boundaries in a row, if a good ball comes, you shouldn't go after it again. So yeah, patience is super important. Once again, Dhira from the fortress end. A good attempt, but It just kept a touch slower than the batter expected. So maybe we're seeing some variable bounce from the pitch for the first time within these 2 days. It may help the Mahindian quickies, and maybe it'll start swinging for the spinners as well. You see in the background, it's part of tradition to exchange. The teachers move between their tents. The Mahindian teachers will come to the Richmond tent, and the Richmond teachers will come to the Mahindian tent. It's the lovers' quarrel after all. It's all friendship and love throughout the game, though the rivalry is pretty intense when it gets to these 2 days. actually these are traditions plays an important role between the bond between these lovers, Richmondites and Mahindians. So now we are witnessing such one tradition which keep this love forever between these Richmondites and Mahindians. Richmond College 165 with the loss of 5 wickets. Oh, that's a little loose shot. It may have been an off cutter from Dinura Kalupahana. Just trying to draw the batter in. It just a little loop from the fast bowler. Yeah, looking at the score, I think by lunch it's now 11 o'clock. We'll have lunch at around 12:15. So I think Richmond at this rate should be able to get maybe 220 by lunch. There's still an hour to go. 70 runs in 15 overs. They'll still have to go at around 4 or 5 runs an over. So they'll have to get a move on. Right now, I think they're playing conservatively and smartly. Right now, it's at the end of 41. It's 165 for 5. Happiness is a feeling for yourself. But joy, on the other hand, no, that's something you share. Like the last slice of pizza you've been eyeing. Could also be a much-needed getaway from the routines of every day. Or even a simple beginning to a grand story of empowerment. You see, joy is something you share with those you love and trust. And that is why we make banking enjoyable. HNB, a joy to bank with. And Tishat, what I think is that Kavindu and Malsha were the only 2 players who became stable up to now from Richmond side. So we'll see what changes will happen with Kavindu and Malsha within the second day of 118th Lovers Quarrel. So the teachers are moving now into their opponents' tents. You couldn't really say opponents, but let's just say for this match, their opponents. Yeah, the sun won't be very pleasant on them either. Yeah, and special note on the weather condition, because before in 16 yesterday and day before yesterday, the condition was really hard and it was raining in Galle, the city center.
But with the blessed wishes from both the sides, these Richmondites and Mahindians, now the condition is superb for an cricket match between these two schools. So we hope and we think that is the blessed come through with these super weather conditions for a superb cricketing encounter. Yeah, wouldn't want you to jinx it, Mihin, but yeah, hopefully we'll have 2 full days of cricket. We haven't had one. Last year it rained in the evening. Could have brought on a result if not for that. But right now let's not concentrate on that, but concentrate on the cricket. Yeah, sure. So up to the point, Kamidu Nirman has scored 45 from 63 deliveries, while Malsha Tarupati has 36 runs from 45 deliveries. So they have done their job up to the point very well. So we'll see what will happen in the future. Once again, Shehan from the family end. Good attempt. But Mahindians were successful in making sure that the ball never reaches the boundary. So see the changes in field positions from the morning session, because in the morning the Mahindian captain Dhananjay was really attacking. He had 2 slips in. Right now with the Richmond counter-attacking to their bowling, you've got two fielders on the boundary, on the offside, the sweeper and a deep backer point, and none on the leg side boundary, so they just want Malsha Tarupati to go across the line, try and swing for it. Quick single, that's very good running. This is what I see as the successful point from Mahindians is that they know how to keep the coordination, they know how to organize their fielders in the spots. So this coordination has made them reach to a higher boundary of 316 yesterday. So even today they manage their positions very well. So this would create a great pressure on both Kamidu and Malsha. So they, and at the same time, they has a huge responsibility towards Richmond to make this match on their side. I don't think the fielding position right now is creating so much pressure on the batters, because early in the morning that you've got a silly point, 2 slips, you got fielders in front of your face, and the pressure would be mounting up. It's 42 done, 169 for 5. So Malsha Tarupati is on 37 of 46, and Kamidu Nirman has started off a little slow, but he got going as well. Malsha Tarupati was put down on his very first delivery. He tried to go across the line, go for the slog. It was not an easy catch, but should have been taken by the Mahindian fielder. So maybe that'll be a big miss. We'll see. Just in case of Malsha Tarupati Tisat, he's a second-year player, which is right-hand batsman and a right-arm leg spinner. He has scored over 400 runs and taken over 40 wickets. Oh, that was really close. Goes over the top of the keeper and runs away for 4. That was a very good chance, but just a little too high for the keeper. 2 feet high, and it would have been in his hands. Runs anyway for Malsha Tarupati, but runs with danger. Let's take a look at that. Oh, it wasn't really a catch, it was chopped on. Very close to the off stump. Very lucky was Malsha Tarupati. Yeah, he's had a bit of luck going his way. Try to slap it down the ground again. Both batsmen now don't seem to
be concerned about how many wickets or how many runs that's on the board. They're just trying to get to the target that's been set by their coach and their captain, because 2 wickets going down in the morning session at 80 something for 5. Yeah, Richmond were in a bit of a pickle, but now the batters have dug them out of this trench they found themselves in. So Dinura Kalupana, I've got to say, he was attacking in the first day's morning, but now I see a bit of more conservative line in length from him, because the line, not the line, but the length he's bowling, it's just back of a length, and at that length, it's going over the top of the stump, so the batsman can choose to play it, not play it if he wants to, and if it's a little too short, cut it away or pull it away. So I reckon he just has to go a foot fuller, make the batter drive again onto the ground, stopped by the keeper. The batters will get through for a single. So Dinura Kalupahana, just go a little fuller, because you have runs on the board. You don't have to worry about that. You've got 130 more runs. So why not just go a touch fuller? Maybe you'll concede 20 runs or even 30 runs, but the wicket will come, because the batters will tend towards going for that booming cover drive. And with that, the partnership between Malsha Tarupati and Kavindu is 85 wicketless. So the 6-wicket partnership is 85. As I said, they've just tried to dig out Richmond through the hole that they found themselves in, and the umpire signals a no bowl. So you saw I think the international matches, when in India, I think it was, there's a look at in the first session, after Malsha Tarupati came, he just started attacking. They were in a more conservative mindset, and that's how he played Malsha Tarupati and Kavindu Nirmana. Certainly, Tisat, with the arrival of Malsha Tarupati, there was a rotation in the strike. So this striking pattern made the scoreboard race for Richmondites as well. So right now, with the line in length that Dinura Kalupahana is bowling at, you've got a more orthodox kind of field set spread out on both sides, but I think he's just trying to appeal for LBW, and the umpire declines. So that was a little close, but the umpire denies anyway. We'll take a short drinks break. It's 176 for 5. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate, a tradition of excellence. ගෞරවපුරවරේ වැඩිම සිසුන් පිරිසක් සහභාගී වන විශ්වාසනීයම කෙමිස්ට්‍රි පන්තිය මලිත් ජයරත්න. මලිත් ජයරත්න. ආදරේ ජීවිතයට ළඟයි. සමීපයි. පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත්. විශ්වාසය කියන්නේ
ලොකු වගකීමක්. අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HMB Assurance Supreme Health Unlimited. සැමට ඉහලින් හොඳම සෞඛ්‍ය සැලසුම. Happiness is a feeling for yourself. But joy, on the other hand, no, that's something you share. Like the last slice of pizza you've been eyeing. Could also be a much-needed getaway from the routines of every day. Or even a simple beginning to a grand story of empowerment. You see, joy is something you share with those you love and trust. And that is why we make banking enjoyable. HNB, a joy to bank with. I remember when we were staring photo. Don't forget the way you look. අපට 40යි ඔබට තුතු පුදයි ඔබේ පවුලේ ලී බඩු මහ ගෙදර රත්න ෆර්නිචර් හිරිමුර ගාල්ල විශේෂ මිල අඩු කිරීම අත්විඳින්න ඔබත් එන්න රත්න ෆර්නිචර් කරාපිටිය පාර හිරිමුර ගාල්ල. So it's Kavin Rukshan who is coming in from the pavilion end, goes over the wicket, the leg spinner. So this is Kavindu Nirmana from Richmond College. Is really a bit away from his half century, which is 2 marks. He needs only 2 runs to make his half century in this 118th Lovers Quarrel. So yeah, it'll be really important for the team, for both these players to get to 50, and since they've got a start, I think they should go on and build a big score for Richmond. Slaps it down the ground and the fielder will cut it off, just a single. Yeah, that was a good piece of fielding, certainly stopped a run. Every run is important, of course, even if
it's a test match or an ODI, it doesn't matter. You have to put all of your effort in when you're in the field, and in the Mahindian innings I thought the Richmondites weren't at their best in fielding. So they'll have to correct their mistakes. They put down some easy catches. The fielding wasn't really great, but I think that was really not a lack of skill, but the position they were in, it was really a pressure situation because the Mahindians were on the attack and they were only about 5 down at 250, so they were under pressure. But when it's under pressure is when you have to do the best. That's what makes you a great cricketer. So with that, it comes to the end of the 43rd over of the match. So Richmond College 179 with the loss of 5 wickets. Happiness is a feeling for yourself. But joy, on the other hand, no, that's something you share. Like the last slice of pizza you've been eyeing. Could also be a much-needed getaway from the routines of every day. Or even a simple beginning to a grand story of empowerment. You see, joy is something you share with those you love and trust. And that is why we make banking enjoyable. HNB, a joy to bank with. So it's Dinura Kalupahana who continues. Again, just a touch too short for me, for my liking. I don't know if he has some kind of plan. Of course, I'm not the one to judge, but looking at the field he has with the slip, he's not looking to bounce Kavindu or Marsha out. So maybe even put another slip in. Take the fielder at cover. Fielder extra cover actually out of his position and put him at second slip and just be a bit fuller, because that'll invite the batter to go. Oh, that's 50 for Kavidu Mana. A very good innings from the wise captain. He was needed, his captain was gone. When the captain was gone, he had to step up, and Kavidu Nirmana gets to 50. It'll bring a little bit of confidence into Kavindu Nirmana, because it's just super important for his team right now, his innings. And with Malsha Tarupati, he's built a really good partnership now, approaching 100 runs. So Tisad, what I feel is Kavindu Nirmana is doing his best for his team as the vice captain. So with the departure of the captain, Tarinder Nirmal, so Kavindu Nirmana is doing his maximum to make the team more powerful and strengthened with the once again the from the fortress end. So the ball glides, but Mahindians were able to make sure that once again no boundaries for Richmond. So when it's a test match, it's really, really hard to control yourself. You just want to score runs, that's what you're out there for, but sometimes you have to build your innings. The runs don't come as easily as sometimes, so you have to be patient as well as attacking sometimes. Even if you have a scoring rate of 6 and you want to keep it that way, you have to be cautious of how the bowler is bowling, what his plans are, because when you're a batter and you've been out there for a while, you know what the bowler is trying to do, so you can premeditate even. Absolutely, Tisad. So that was... And up goes the finger. He has to go. He goes for the cut again. And there's the nick. And the Mahindians have got another wicket.
The partnership was approaching 100 and the Mahindians break through. It's 6 down now. I was criticizing him for bowling a little bit too short, but it worked in the end. A little too short and wide still, but Malcha Tarupati just slashed at it and the nick came and the umpire had no hesitation in pointing a swinger up. So it's 6 down now, Richmond at 181. They'll need another 35 or so runs to avoid the follow on. So the Mahinda team will be thinking, Dinura Kalupahana and co will be thinking, right now when we're into the tail, let's knock him over before lunch. Let's knock him over before they get to 216. Maybe enforce the follow on, maybe go for the win. I reckon that's what they'll be thinking right now. And this is what I see is that Marsha's wicket would be a great relief for these Mahindians because he was such a headache for these Mahindians in case of making sure that Richmond stays still. But with his wicket, Mahindians would gain another relief. So they will perform for their maximum in order to secure the highest boundary of a 316 yesterday. There's another look at the wicket. He just... Yeah, you can't really blame Malsatar with this. He's just going the way he was, but it was just a little too wide and just a touch of extra bounce than he expected. And the nick was taken by the keeper very easily. Something you've got to mention talking about keepers is both Richmond College and Mahinda College have produced excellent keepers throughout the years. And for Sri Lanka as well, Sri Lanka has always had a bunch of really good keepers. You've got, even now I think you've got 4 or so keepers, if of course it's only one of them who keeps, but potentially if one is injured, there's 3 replacements for him. That's how strong the keeping side is in Sri Lankan cricket. And in school cricket, of course, it helps when players are more inclined towards that kind of thing. And this is with the resolution of the audience, it's clear that both Mahinda and Richmond tents are filled with the spectators to witness this 118th Lovers Quarrel. So as it comes and as it approaches the noon of the day, both the tents are filling with lovers to make witness on their loving cricket encounter. H&B Assurance, our bronze sponsor for Richmond live coverage. Once again, Dinur from the 4%. So this is what I see from Dinur is he's going to create the pressure. What he takes as the key factor is that he makes the pressure over the batsman. So this pressure makes the wicket easy for Mahindians. So and this is the top secret that they received in case of taking such wickets in a very easy path. Once again, Dinura. And up goes the finger. Dinura Kalupana has broken through. 1 followed by 2. It's 7 down, Richmond. 2 in a row for Mahinda. It surprised the batter, Mahita Wetmina. And he has to go for naught. Dinura Kalupana has broken through. Mahinda College now on top again. It really surprised him and the bat and the umpire. Umpire gives it out. So Mahesha Wetmina
Unfortunately for Richmond, have to walk back to the pavilion for naught. It's Richmond College at 181 for 7. Yeah, the Mahindians will be pumped right now. They'll be thinking 2 or 4 overs, we're going to knock them down. It really surprised him, didn't it? I reckon it was just a touch lower than he expected to, just skimming the top of off. Just maybe a little higher, but just a touch lower than he expected. So Dinara Kalpana breaks through twice for Mahinda College, and they're firmly on top round. And Tisad with the foundation which was given by Malsha Tarupati and Kavindu Nirman, and now he's going to be broken with leap and bounce with Mahish's wicket. So now once again the toss is above Mahinda. So it's Janet Kaushal who comes into the middle, the wicket keeper for Richmond College. Janet Kaushal is a third-year player who is a right-hand batsman, a wicket keeper of the side, which has scored 350 runs. So we'll see whether Janet Kaushal would be able to make any changes in the side of Richmond Heights. There's the look at the wicket again. So talking about Janet Kaushal, he's coming in 7 down, but he's certainly a batter. You couldn't call him just a keeper who can't bat, but he can bat all right. Just previously broke the record for the most catches by a keeper in Richmond history, so he is certainly skilled behind the stumps with the gloves on. And misfield, that may have been tight, but not in line with the stumps. Here's a look at how Kavindu Nirmana got to his 50. Really well played. His innings was really important when Richmond were in a hole. You see the cover drives, and when the loose ball came, that was really close. That was really close one, but he played really well and got to 50 in style. So it was an important innings. So meanwhile, Malsha Tarupati has gotten to 50 as well with the boundary. So with Kavindu Nirmana gone, Malsha, I think, has to slow down a little bit. Maybe even, or on the other side, let Janet Kaushal solidify himself, and maybe Malsha should go after it. But I think right now isn't the time where he should be going berserk. You got to admire how Malsha Tarupati has played, because his team haven't been in the best of moods. Their morale might be down after yesterday, and he's just put it aside and gritted out a very good innings. When a batsman, when you're set, you can just put the pressure back on the bowlers, because rotating the strike is super important, and Malsha Tarupati, since he's in now, he can do exactly that. Of course, this is what I believe is that Malsha Tarupati was in the field for a long time since the morning. So I think Malsha is a player that should be in the field further to elaborate on the scores of Richmond Heights, because he knows how the pressure and he knows how to manage the pressure which is given by those Mahindians. So of course, in these kinds of games, these times
the host of the 118th Lovers Quarrel is Mahinda College, but of course there isn't a home ground advantage for either of the teams, right? You don't have to adapt to any kind of bounce. It's just home for both of these teams, so they'll be used to the conditions of goal, of course. But this match, I think it's really favoured. I couldn't say more for the fast bowlers than the spinners, but the fast bowlers, if they're disciplined enough, they have reaped their rewards. Once again, a good leave by Janet. And this is what I see is that rather than striking Richmond batsmen has the responsibility in case of being conscious about striking patterns, because now most of the batsmen were departed on their striking patterns. So what we feel is that they need to be more patient and concentrated in their striking patterns. So that's the end of the over. It's 188 for 7. A very good shot, runs away for 4. Malsha Tarupati is getting into his act once more. 50, it doesn't matter, he carries on. He'll try and get to as high as a score as he can, but I don't think he'll be thinking about his personal score, but the team score more than that. It's clear that Marsha is creating his responsibility, and he makes a hope for whole Richmond community about this match once again. So we'll see what will happen with Marsha. Once again, the runner from the fortress end. There's a look at the boundary again, on the up. Yeah, he hasn't been afraid of taking risks at all, has Malsha Tarupati, so no problem for him. Just a little too over-pitched and spanked away into the boundary. So when you're a fielding side, of course, the only thing you've got to think about is not just stopping the balls when you're stopping the boundaries, but even backing up when there's a run-out chance. That's super important as well. So you've got to think about all of these stuff. Here's a look at the oh, that was a very good delivery. I think it was in the previous over. Full toss, and they'll get a single down the ground. Hatton National Bank, HNB, is our Platinum Plus sponsor. The Slit University, our gold sponsor, and Angel Beach Hotel is the silver partner of the Richmond live coverage of the 118th Lovers Quarrel from goal. So thank you very much to our partners for supporting
our coverage as the play continues. So this it seems like Malsha Tarupati has gained his ordinary pattern of batting with the experience of being in the field for a time. So now Malsha is keeping on striking for marks and runs. So Malsha Tarupati is 56 for 63 deliveries. And once again, Dinura Kalupahana from the fortress end. You can see he's got 2 slips in for the new batter, Janit Kaushal. Let's see if he can get a nick of Janit Kaushal. He's had a slight problem of overstepping here, then and again, here and again. But I think those kind of problems even appear for international bowlers. So I think he can just maybe consciously just think, maybe I'll just take my landing foot an inch or 2 back. By Janit Kaushal, however, Mahindians were successful even in this time from securing the ball without reaching a boundary for Richmond Dites. So with that, it comes to the end of the 46th over. Richmond College 194 with the loss of 7 wickets. Once again, the inroad from the family. So Dinura Kalupahana has changed ends. And this is what I feel is that Danuji Indura is as the captain of Mahinda College did a superb job yesterday for the first day of the 118th Lovers Quarrel. So now he's on ball. Now the ball is on his hand. So we'll see what will be happening in this field with Danuji. Yeah, I was talking about fielding in the last over. Even let's say you pick up the ball and there's a run out chance, you have to first of all not think about the run out but pick up the ball first. But then when you're throwing the ball, you can't hold the seam upright because it will swing in a certain direction and it won't go to the place that you intended to. So you have to hold it cross seam. When the fielder, you have a split second to do that. You have to hold it cross seam so that it doesn't swing. One bounce to the fielder. I thought it was maybe a chance, just a little uppish from Malsha Tarupati. As I was saying, you have to hold it cross seam so that it doesn't swing as it approaches the keeper or the player at the stumps. So a lot to think about in those little split seconds. First of all, you got to pick up the ball. That's not easy. You can't think about throwing the ball before picking it up, and then you've got to think about making it not swing. And again, one more thing is, if you hit it onto the square boundaries, you can't really hit it onto the pitches in the square of the pitches because it will bounce a little touch more and it will be harder for the keeper to catch it. So if you're closer in, you have to go straight to the keeper without bouncing it, and if you're on the boundary, you have to be aware that you don't bounce it on the pitch because it won't be a lot easy
for the player at the stumps to catch it. So with that, Richmond College is just above the boundary of 200 of a total. So just 2 marks for Richmond College to reach this boundary. Again, a little uppish. It wasn't in complete control. Just Janet Kaushal and Malsha Tarupati is keeping on striking, but the Mahindian fielders are so strict in case of making sure that no boundaries and no runs for Malsha Tarupati and Janet Kaushal. So the teachers are now moving again back into their own tents. They start approaching the Richmond teachers towards their own tent. I don't think the teachers will be too happy about being in the sun for too long, so they'll just scurry off. So with that, it comes to the end of the 47th over of the 118th Lovers Quarrel. දෙක ශිෂ්‍යත්ව විභාගයෙන් දිය නිවරුන්ගෙන් ලංකාවෙන්ම ප්‍රථමයා ගාල දිස්ත්‍රික් ප්‍රථමයා මාතර දිස්ත්‍රික් ප්‍රථමයන් හම්බන්තොට දිස්ත්‍රික් ප්‍රථමයා ඇතුළු දකුණේ සියලු ප්‍රථමයන්ට සවිය වෙමින් දහසකට ආසන්න දරු පිරිසකට සමත්වීමට අත්වැල සැපයූ ලංකාවේ වැඩිම දරුවන් පිරිසක් ආයතනිකව සම්බන්ධ වන දැවැන්ත වැඩසටහන් පෙළක් නිර්මාණය කළ කුමාර ජනප්‍රිය ගුරුතුමන්ගේ 2023 හතරස්වැනියේ දරුවන් වෙනුවෙන් ඇරඹෙන නව පන්ති පෙර සම්බන්ධ වීමට දරුවාගේ නම හා පාසල 076 අංකයට WhatsApp කරන්න. ශිෂ්‍යත්ව උපකාරක පන්ති කලාවේ ශ්‍රී ලාංකේය සංනාමය කුමාර ජනප්‍රිය. It's Dinara Kalupahana who continues from the 14. It's been a very long spell. It was for a him. perfect strike by Malsha Tarupati once again against Dinara Kalupahana's bowling. So that brings 200 up for Richmond. They'll just have a sigh of relief because in the last big match, none of the teams, as I recall, none of the teams brought up 200, but this time's pitch is a little bit more flatter than it was last year. It isn't offering too much for the spinners. You can see by now both teams would be going for spinners. There's no doubt about that, but now look, you can see that Dhanuja Indura, the captain, is bowling from one side and Dinara Kalupahana is bowling from the forward in a really long spell. I think there'll be a little stop of play because the teachers are moving across the side screen. And Tisha, talking about the scores of this match, it would be really 316 runs by Mahinda for the first day. It's really marvelous for a big match, especially for an inter-school match. So I think that this would be, the toss is now on Mahindians. So Dinara Kalupahana picked up the 2 wickets after Kavindu Nirmana and Malsha Tarupati were building a very good partnership. Those teachers will have to stay there in the sun for some time because the side screen will distract the batter. I don't think they'll like that very much. Cut away and the sweeper will cut it off. I've got to really say that it is really hot outside, not a lot of cloud cover at all, no remorse from the sun, and yeah, I feel for them. I feel for the players and the teachers. With that, Tisat, I think that Dinara Kalupahana's aim is to make sure that Malsha Tarupati
is going to the family once again. So he keeps on bowling with his original bowling patterns in case of making sure that Malsha Tarupati departures the field. Andinuri Kalupahana is a player who is representing Sri Lankan under-19 cricket team, who is selected to represent Sri Lanka in forthcoming UAE tour. So with this experience, Dinura Kalupahana does his well to make sure that Mahinda makes this match on their side. Yeah, absolutely. The experience he gets from the under-19 side will be invaluable to him in these kinds of matches more than anything. Once again, a good leave. Yeah, I think Dinra Kalpahana is just trying to go for the armpit region of the batter because it's an awkward kind of length for the batter. The armpit, because if you try and hook it, it's a chance of top edging it or maybe shattering your stumps. But yeah, sometimes it is employed by the bowlers when wickets do not go down, but I think with the two new batters in, he should go more towards the length that he is bowling right now. That's the end of the over. It's 202 for 7. See the direction of the flags waving. It's waving across, so the wind is moving across the ground from the port. And it's not only the flags. Richmond and Mahinda, the two top schools in Galle district, so all the Gallians are in alert about this 118th Lovers Quarrel, neither than any other matches in Galle. So it's a great place to enjoy themselves for Mahinda and Richmond people. So, and also we can see that both the tents for Mahinda and Richmond are going filled with spectators to witness this. Once again, Danuja from the family end. Down the ground, the fielder will cut it off. You're talking about the wind going across. I think it'll just help the spinners generate a bit of drift. There isn't a lot of spinners going in as the teachers move back to their tents. Hooked away, and the umpire signaled 6. A very good shot from Malsha Tarupati. He went for the short ball, but it didn't get as high as he hoped for, and Malsha Tarupati pounces on it and pumps it over mid-wicket for 6. Maybe that'll start the Richmond crowd to go a little more energetic, because they seem to be a little subdued right now. There's the look at the 6 again. Yeah, it wasn't short enough from Danuja Indura, and it was just a little too easy for Malsha Tarupati to get his arms across and swing it. And there wasn't any fielders in that region, so a relatively safe shot. That was... First slip was removed just a few overs ago. If he was there, I reckon he would have got it.
Yeah, for sure. With Marsha Tarupati's shots, the elation of Richmond spirits is going high up. So with that, Marsha Tarupati is 71 for 73 deliveries. And Tarupati is going to do very well in this second day. So Janet Kaushal is being backed by Tarupati's. Both are going to have the Richmond spirit across the second day for the first inning. Once again, Danuche from the family end coming across. So I think if he is to bowl that short of a length, back of a length kind of region, bowl at that kind of region, I think he should go around the wicket more than over, because there isn't any fielder on the offside boundary square. So he just steps away. If he just steps away, Marsha Tarupati or even Janet Kaushal, but Janet Kaushal is the new batter in, so you couldn't blame anything about that. But if he is going for that short length strategy, he might just have to go around the wicket. That's the end of the over. It's 2:11 for 7, and we'll have a change in commentary. It's Chanut Jayavihan with Kavisha Kavindya. I remember when we were staring a photo. Don't forget the way you look. ලකුණු 211යි කඩලු 7යි පන්දුවාර 50ක් අවසානයේ රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිම. ඉතාමත් හොඳින් පන්දුවට පහර දුන්නා කමිදු නිර්මාණ සමගින් මල්ෂ තරුපති 6 වන කඩුල සඳහා ඉතාමත් හොඳ සමතතාවක් ගොඩනගව නමුත් කමිදු නිර්මාණ ලකුණු 50ක් රැස් කරගෙන සිටියේදී දිනුර කළුපහනගේ පන්දුවකට හරෙන් අචින්ත අතට උඩ පන්දුවක් ලබා දෙමින් දෙවියනවා. ඉන්පසුව මහේෂ ද සිල්වා පිටියට පිවිසින්නේ ඔහුට පන්දු දෙකක් පමණයි පිටියේ රැඳීමට හැකියාව ලැබෙන්නේ. ඉතින් පිට කඩලු දෙකක් බෙද වැටෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ ඉනිමෙතෙක් වේලා හොඳින් පන්දුවට පහර දෙමින් සිටියා මල්ෂ තරුපති සහ කමිදු නිර්මාණ. කෙසේ වෙතත් මල්ෂ තරුපති තමාගේ වගකීම අකුරටම ඉටු කරමින් ඔහුගේ අත්දැකීම් සම්භාරයත් සමගින් ඔහුගේ එනිම කෙමෙන් ගොඩනගන ආකාරය දකින්න පුළුවන්. ලකුණු 71ක් පන්දු 74කදී ජනිත් කෞශල් අනෙකාන්තයෙන් රිච්මන්ඩ් විද්‍යාලයේ කඩලු රකින ක්‍රීඩකයා පන්දු 14කදී ලකුණු දෙකක් ලබාගෙන ඉතින් මේ මොහොතේ ජනිත් කෞශල්ගේ වගකීම කවිෂ සෙමින් පන්දුවට පහර දෙමින් කඩුල්ලේ රැඳී සිටි. මොකද මල්ෂ තරුපති පන්දු 74ක් පිටිය රැඳී සිට තිබෙන්නේ. ඔහුට පිටිය ගැන හොඳ අවබෝධයක් තිබෙනවා. පන්දුවේ දෝලනය, පන්දුවේ දාග කැවීම ගැන හොඳ අවබෝධයක් තිබෙනවා. ඔහුට හැකියාව තිබෙනවා වේගෙන් ලකුණු රැස් කරන ජනිත් කෞශල් අනේකාන්තය අනිවාර්යයෙන්ම රැඳී සිටිය යුතුයි. ඕචනොත් ඔබ කියවා නිවැරදි. ජනිත් කෞශල්ගේ වගකීම තමයි ඔබ කිව්ව ආකාරයට කඩුල්ලේ රැඳී සිටීම. මොකද මල්ෂ තරුපති දැන් පිටියේ ස්ථාවර වෙලා ඉන්නේ. ඉතින් මේ අවස්ථාවේදී ජනිත් කෞශල් ඔහුට අනගි සහායක් ලබා දිය යුතුයි. ඔහුගේ ඉනිම තව දුරටත් හොඳින් ක්‍රීඩා කරමින් රිච්මන්ඩ් ලකුණු පුරව ඉහළට එසවීමට තවත් ලකුණු 105ක් පිටුපසින් මහින්ද විද්‍යාලයේ ප්‍රථම ඉනිමට වඩා රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිම ශහන් හසරංග පන්දු යවන්නේ එක් කඩුල්ලක් ඔහු දවාගෙන තිබෙනවා. ලකුණු 23කට පන්දු වාර 9යි පන්දු දෙකක් ඔහු යොමු කොට තිබෙනවා රිච්මන්ඩ් විද්‍යාලයට එරෙහිව. ලකුණු 216න් ෆලෝන අවස්ථාව මගහැරෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට. ලකුණු 216ට පෙර කඩලු සියල්ලම දෙවී ගියහොත් රිච්මන්ඩ් විද්‍යාලයට තමාගේ දෙවන ඉනිම ක්‍රීඩා කිරීමට සිදු වෙනවා. මහින්ද විද්‍යාලය දෙවන ඉනිම ක්‍රීඩා කරන්නේ නැහැ. ඉතින් ලකුණු 216 පසු කරයින් පසුව සියල්ලන් දෙවී ගත් මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට තම දෙවන ඉනිම ක්‍රීඩා කිරීමට පිටියට පිවිසීමට සිදු වෙනවා. නවතත් ශහන් හසරංග වර පහරක් එල්ල කරනවා. ඩි පොයින්ට් කලාපයට පන්දුව දියන්නේ එක් ලකුණයි. ජනිත් මල්ෂ තරුපතගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 72ක් පන්දු 77කදී ජනිත් කෞශල් අනෙක් අන්තයේ රැඳී සිටින්නේ. ඔහු මෙම තරගවාරයේ කඩුළු රකින්න ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලයේ මෙම තරගවාරයේ තරග 13කට ක්‍රීඩා කර තිබෙනවා. එහිදී ලකුණු 322ක් ලකුණු සාමාන්‍ය ලකුණු 21.46යි 6ක් අර්ධ ශතක දෙකක් රැස් කර තිබෙනවා. වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 82. ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක්. මම හිතන්නේ අනගේ සහායක් ලබා දෙන්න පුළුවන් ඔහුට මල්ෂ තරුපතිට මෙම ඉනිම ගොඩනැගීම වෙනුවෙන් රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිම. එවර පන්දුව කෙලින්ම කඩුල්ලේ වදින්නේ අනුව දවියනවා ජනිත් කෞශල්. සඳහන් කළා පමණයි ජනිත් කෞශල්ගේ
කඩුල්ලයි එලෙසින් දැවියන්නේ පායින්නේ පන්දුව වදින්නේ කෙලින්ම යනුව රිච්මන්ඩ් විද්‍යාලය 8 වන කඩුල්ලත් ඒ ආකාරයෙන් මිද වැටෙන්නේ රිච්මන්ඩ් විද්‍යාලයට සිටි අවසාන පිතිකරුවා මල්ෂ තරුපති එක්කන්තේ කරන්දි සිටිද්දී අනෙක් අන්තයෙන් පිතිකරුවන් එක පිට එක දැවි යන ආකාරය අපට දකින්න පුළුවන් මහින්ද විද්‍යාලයේ පන්දු යැවීම ඉතාමත් සාර්ථකයි ෂයන් හසරංගයි එම කඩුල්ලත් ලබා ගන්නේ මෙන්න එම කඩුල්ලේ පුනරූපණය කුඩලෙන් කලාපේ පතිත වන පන්දුව පායින්න දෙසින් නැදියන්නේ කඩුල්ල මුවා කරා නමුත් පන්දුව පිට වෙත ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ අනුව දැවියන ක්‍රීඩකයා ජොනිත් කෞශල් රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ කඩුළු රකින්න ක්‍රීඩකයා ලකුණු දෙකක් පමණ ඔහුගේ ලකුණු සංඛ්‍යාවට එකතු වන්නේ පන්දු 15කදී අනුව මහින්ද විද්‍යාලයේ කණ්ඩායම අති සාර්ථක අන්දමින් අද දිනේ ආරම්භ කළා කඩුළු දෙකක් ලබා ගනිමින් තරින්ද නිර්මාල් නායකයා සමගින් තමිඳු ප්‍රදීප්ත වදාවා ගනිමින් කෙසේ වෙතත් මෙවන විට රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ කඩුළු 8ක් බිඳ වැටි අවසන් යනුවෙම කඩුල්ලත් දැවී ගියන් පසුව දිවා ආහාරය සඳහා තරඟය නතර කිරීමට තීරණය කරනවා විනිසුරුවරයන් විසින් කෙසේ වෙතත් රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම මෙවන විට මදක් අර්බුදකාරී තත්වයක තමයි රැඳී සිටින්නේ මොකද තවත් ලකුණු 104ක් පිටුපසින් මහින්ද විද්‍යාලය ප්‍රථම ඉනිමට වඩා ලකුණු 212යි කඩලු 8යි පන්දු අර 50යි පන්දු 5ක් අවසානයේ දිවා ආහාරය සඳහා තරඟය නතර කරන විට මහින්ද විද්‍යාලයට හොඳ පන්දු යැවීමක නිරත වුණා මහින්ද විද්‍යාලයේ පන්දු යවන්නන් වේග පන්දු යවන්නන් විශේෂයෙන්ම ෂයන් හසරංග කඩුළු දෙකක් පිදිහෙලීමට සමත් වෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ පනබු ඉනිමේදී ඔබ දන්නවා රිච්මන්ඩ් විද්‍යාලයේ වේග පන්දු යවන්නන්ට සාර්ථක වීමට අවස්ථාවක් ලැබුණේ නැහැ මෙම ක්‍රීඩාංගණයේ මෙම තනතෙල්ලේදී නමුත් මහින්ද විද්‍යාලය ඉතාමත් සාර්ථක අන්දමින් පන්දු යවමින් රිච්මන්ඩ් පළමු ඉනිමේ කඩුළු 8ක්ම මේ වන විට බිඳහෙලා අමාරයි කෙසේ වෙතත් මල්ෂ තරුපති අධ්‍යක්ෂක බහුල ක්‍රීඩකයා ක්‍රීඩා පිටියේ රැඳී සිටිනවා ලකුණු 72ක් නොදෙවි රැස් කරමින් රිච්මන්ඩ් විද්‍යාලයට තිබෙන එකම බලාපොරොත්තුව තමයි මල්ෂ තරුපති මෙම ඉනිම කෙසේ හෝ කෙමෙන් හෝ ගොඩනැගීමට තිබෙන එකම බලාපොරොත්තුව තමයි මල්ෂ තරුපති රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රතිකරණය ජහන් සුබසිංහ තම අර්ධ ශතකය සම්පූර්ණ කරයින් පසුව දැවියන්නේ පන්දු 85කදී ලකුණු 50ක් බානුක මනෝහර එවැගේම ශරණ අභිෂේක් ලකුණු නොලබා පිටින් ඉවත් වෙනවා තමිඳු ප්‍රදීප්ත ලකුණු 11කදී දුවදී දැවියාමකට ලක් වෙනවා වගේම නායක තරින්ද නිර්මාල් ලකුණු 16ක් කමිඳු නිර්මාණ සමගින් මල්ෂ තරුපති ඉතාමත් හොඳ සමතතාවක් ගොඩනගනවා 6 වෙනි කඩුල්ල සඳහා කමිඳු නිර්මාණ ලකුණු 50යි පන්දු 72කදී මල්ෂ තරුපති ඉතාමත් වගකීම් සහගත ඉනිමක් ක්‍රීඩා කරමින් ලකුණු 72ක් පන්දු 77කින් නොදෙවි රැස් කර තිබෙනවා ඉතාමත් විශිෂ්ට පන්දු යැවීමක් මහින්ද විද්‍යාලයේ පන්දු බලෑනිය ෂයන් හසරංග පන්දු අර 9 පන්දු 5කදී ලකුණු 24කට කඩලු 2යි දිනුර කළුපහන පන්දු අර 9යි ලකුණු 35කට කඩලු 2යි ඒ වගේමයි කවින් රුක්ෂාන් පාදක පන්දු යවන ක්‍රීඩකයා පන්දු අර 7යි ලකුණු 39කට කඩලු 2යි හිරුණ මන්දිලේ කඩුල්ලක් දවාගෙන තිබෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ කඩලු 8ක් මේ වන විට බෙද වැටි අවසන් ලකුණු 212ක් තුල රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට තරඟයේ දෙවන අර්ධයේදී සිදුවෙනවා. ඉතිරිව තිබෙන කඩොළු දෙක තුලදී කෙසේ හෝ උපරිම ලකුණු සංඛ්‍යාවක් බෙදනවා මල්ෂ තරුපති අනෙක් අන්තයේ රැඳී සිටින නිසා මේ වන විට පන්දු යවන්නන් තමයි පිතිකරණයට පැමිණෙන්නේ. කෙසේ වෙතත් ඔවුන්ට තවමත් හැකියාව තිබෙනවා. අපි අර කලින් සඳහන් කළා වගේ 1998 වර්ෂයේ කඩොළු 9ක් දැවී යනවා ලකුණු 90කට. නමුත් ඔවුන් අවසාන කඩොල්ල වෙනුවෙන් ලකුණු 120ක සමතතාවක් ගොඩනගනවා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයට හැකියාව තිබෙනවා තවත් ලකුණු 104ක් පිටපසින් සිටින්නේ. කෙසේ හෝ මෙම අවසාන කඩොළු දෙකට හොඳ ලකුණු සංඛ්‍යාවක් ලකුණු පුරවට එක් කරොත් මහින්ද විද්‍යාලය සමග හොඳ කරට කර සටනක් ලබා දීමට ඔවුන්ට හැකියාව ලැබෙවි. අපි බලමු මහින්ද විද්‍යාලයේ පන්දු බලෑනියත් එක්ක රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන් කෙසේ ක්‍රීඩා කරාවිද කියා. පළමු වර්ධයේ ක්‍රීඩා කිරීම මල්ෂ තරුපති තාමත් හොඳ ආරම්භයක් ලබා ගන්න රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් 4 පහරවල් එල්ල කරමින් යම්කිසි ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කරනවා. ඉතාමත් හොඳින් බවුන්ස් පන්දු යොමු කරමින් මහින්ද විද්‍යාලය පන්දු යවන්නන් රිච්මන්ඩ් විද්‍යාලය පන්දු පිතිකරුවන්ට දැඩි පීඩනයක් එල්ල කරත් කෙසේ හෝ කමිදු නිර්මාණ සමගින්
මල්ෂ තරුපති හොඳ සමතතාවක් ගොඩනගනවා 6 වන කඩුල්ලට. හතරේ පහරවල් පිට එල්ල කරනවා කමිදු නිර්මාණ විශේෂයෙන්ම මහින්ද විද්‍යාලයේ නායක දනුච ඉඳුවරගේ පන්දු වාරයෙන් නැවතත් ඔවුන් තරඟයට අවතීර්ණ වෙනවා. හතරේ පහරවල් පිට 3ක් එල්ල කරමින් ඉතාමත් හොඳ පිටිහරඹයක් මල්ෂ තරුපති සමගින් කමිදු නිර්මාණ. කෙසේ වෙතත් රිච්මන්ඩ් විද්‍යාලයේ බිඳ වැටී තිබූ ඉනිම නැවතත් ගොඩනගන්න සමත් වන්නේ ඔවුන් දෙදෙනා. එවර දැවී යාම කමිදු නිර්මාණගේ ජනිත් කෞශල් මහින්ද විද්‍යාලයේ කඩුළු රකින්න අතට උඩ පන්දුවක් ලබා දෙමින් එහි පුනරූපණය අපට දිසන්නේ. දෙවන පන්දුවෙන් දැවී ගිය ක්‍රීඩකයා මහේෂ ද සිල්වා පිටියට පිවිසි විගසම තමා මුහුණු දින් දෙවන පන්දුවෙන් කඩුළු රකින්න අතට උඩ පන්දුවක් ලබා දෙමින් දැවී යන්නේ. ඉන්පසුව මල්ෂ තරුපති සමගින් ජනිත් කෞශල් නැවතත් ඉනිම ශක්තිමත් කිරීමට සමත් වෙනවා. කෙසේ වෙතත් ජනිත් කෞශල් අවසාන කඩුල්ල ලෙසින් බෙද වැටුනේ අවසන් පන්දුවේදී කෙලින්ම පායින්නේ කඩුල්ල වැදීමත් සමග. රිච්මන්ඩ් විද්‍යාලයේ ලකුණු පුවරුව මෙලෙසින් දිස්වන්නේ ජනිත් කෞශල් අවසන් වර දැවී ගිය ක්‍රීඩකයා ලකුණු 2ක් පමණයි. ලකුණු නොලබා දැවී ගිය ක්‍රීඩකයින් තිදෙනෙක් සිටිනවා. බානුක මනෝහර අද්දකින් බහුල ක්‍රීඩකයා, එවැගේම ශරණ අභිෂේක් සහ මහේෂ සිල්වා වුන් දෙදෙනාම තමා මුරුදුන් දෙවන පන්දුවෙන් දැවී යන්නේ. තම දක්ෂ පන්දු යැවීමක් අමතර අතිරේක ලකුණු 12ක් හිමි වී තිබෙනවා. හතරේ පහරවල් 24ක් සහ 6 පහරවල් 2ක් සමගින් පන්දුවර 50 පන්දු 5කදී ලකුණු 212යි කඩුළු 8යි රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිම. මහින්ද විද්‍යාලයේ පන්දු යැවීම ෂාන් හසරංග කඩුළු 2ක්, දිනුර කළුපාන කඩුළු 2ක් සහ කවින් රුක්ෂාන් පන්දක පන්දු යවන්න කඩුළු 2ක් බිඳ තිබෙනවා. රිච්මන්ඩ් විද්‍යාලයේ කඩුළු බිඳ වැටීම ලකුණු 5ට එක් කඩුල්ලයි. ඉන්පසුව ලකුණු 68 දී කඩුළු 2ක් බිඳ වැටීමත් සමග ඉන්පසුව ඊයේ දින සහ අද දින පැවැත්වෙන රිච්මන්ඩ් මහින්ද 118 වෙන ආදරවන්තයින්ගේ සටනට අනුග්‍රාහකත්වය ලබා දෙනවා HNB Assurance, Grand Highway Resort, KFC ආයතනය, Blue Line, තරංග Sounds සහ රත්න Furniture. ඔවුන්ගේ අනුග්‍රාහකත්වයත් සමග ඔවුන්ගේ අනුග්‍රාහකත්වයේ ශක්තියත් සමග තමයි මෙම තරඟය ඔබට සජීවීව විකාශනය කිරීමට හැකියාව ලැබී තිබෙන්නේ. ඉතින් ඔවුන් ඒ වගේමයි මලිත් ජයරත්න A level උසස් පෙළ කෙමිස්ට්‍රි රසායන විද්‍යාව පන්ති පවත්වන ගුරුවරයා, ඒ වගේමයි කුමාර් ජනප්‍රිය ශිෂ්‍යත්ව පන්ති සඳහා සිසු දරුවන්ට අධ්‍යාපනය ලබා දෙන ගුරුවරයා. ඔවුනුත් මේ සඳහා අනුග්‍රාහකත්වය ලබා දෙනවා. ඉතින් දිවාහාරය සඳහා තරගය නතර කර තිබෙන්නේ ලකුණු 212යි කඩුළු 8යි රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම. දිවාහාරය පසුව තරගයේ දෙවන අර්ධය සමගින් එක්වීමේ බලාපොරොත්තුවෙන් දැනට සමුගන්නම්. ඔබට සුබ දවසක්. මේ පණිවිඩය අනාගතයෙන් හෙට ජයගන්න අදම සූදානම් වෙන ඔබට ගැලපෙන්නේ අනාගතය හා වර්තමානය එකතු වෙන තැනක්. ස්ලිප් 2023 අයදුම්පත් භාර ගැනීම ආරම්භුණා. පරිගණක, ඉංජිනේරු, ව්‍යාපාර, ගෘහ නිර්මාණ ශිල්පය හා අලංකරණය, ප්‍රමාණ සමීක්ෂණ, නීතිවේදය, මනෝවිද්‍යාව, හෙද, මූල්‍ය ගණිතය, ජෛව තාක්ෂණය, අධ්‍යාපන, ආගන්තුක සත්කාර තුළු දේශීය විදේශීය උපාධි පාඨමාලා රැසක්. ස්ලිප් හෙට දකින ඔබ වෙනුවෙන්. Ceylon tea, a beverage that has conquered the world with its charm, and only a few have been able to provide the finest quality teas to the global market. Millennium Teas Private Limited, with its state-of-the-art production and warehouse facilities, combined with skilled and expert employees, are able to provide the premium quality tea to the tea lovers around the world.
led by the experienced and knowledgeable tea connoisseur, Mr. Chamat Hettiarachchi. And his heritage continues to the next generation. Sri Lanka, a land like no other, with its unique culture, ideal climate and soil, so conducive to produce a premium product, the world-famous Ceylon tea. This premium tea is sourced from the lush tea gardens and handpicked by our very own skilled tea artisans, which is then manufactured in the orthodox methods, using unique techniques at the tea factories in the hills, go a long way in bringing you this exquisite beverage. Millennium Teas, with its very own large-scale warehouse, follows the best storage practices, preserving the freshness of the teas, supports consistent production, thus saving time and money. Its state-of-the-art production facility, with its fully equipped ultra-modern tea bagging machines operating around the clock, offers a competitive advantage over the increasing demand for premium tea around the globe. And the company's passionate workforce adhere to efficient management practices, stringent quality controls, and hygiene protocols, thus making Millennium Teas your ideal partner for the finest in Ceylon teas. The art of superior quality tea grading and tasting of our dedicated tea tasters ensure that the teas impart the exclusive blends, ranges, and aroma, creating a revolution in the tea industry, while maintaining all the necessary international certifications to produce the best teas of its kind. Millennium Teas, offering a wide variety of the finest traditional and authentic Ceylon teas, is the Millennium commitment to excellence. Millennium Teas Private Limited, a tradition of exquisite excellence. Happiness is a feeling for yourself. The joy, on the other hand, no, that's something you share. Like the last slice of pizza you've been eyeing. Could also be a much-needed getaway from the routines of every day. Or even a simple beginning to a grand story of empowerment. You see, joy is something you share with those you love and trust. And that is why we make banking enjoyable. HNB, a joy to bank with. ආදරේ ජීවිතයට ළඟයි. සමීපයි. පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත්. විශ්වාසය කියන්නේ ලොකු වගකීමක්. අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HNB Assurance Supreme Health Unlimited. සැමට ඉහලින් හොඳම සෞඛ්‍ය සැලසුම. ගෞරවපුරවරේ වැඩිම සිසුන් පිරිසක් සහභාගී වන විශ්වාසනීයම කෙමිස්ට්‍රි පන්තිය මලිත් ජයරත්න. මලිත් ජයරත්න. හස්විසි දෙක ශිෂ්‍යත්ව විභාගයෙන් දිය නිවරුන්ගෙන් ලංකාවෙන්ම ප්‍රථමයා. ගාල දිස්ත්‍රික් ප්‍රථමයා, මාතර දිස්ත්‍රික් ප්‍රථමයන්, හම්බන්තොට දිස්ත්‍රික් ප්‍රථමයා ඇතුළු දකුණේ සියලු ප්‍රථමයන්ට සවිය වෙමින්
දහසකට ආසන්න දරු පිරිසකට සමත්වීමට අත්වැල සැපයූ. ලංකාවේ වැඩිම දරුවන් පිරිසක් ආයතනිකව සම්බන්ධ වන දැවැන්ත වැඩසටහන් පෙළක් නිර්මාණය කළ කුමාර ජනප්‍රිය ගුරුතුමන්ගේ 2023 ශ්‍රේණියේ දරුවන් වෙනුවෙන් ඇරඹෙන නව පන්ති පෙළ සම්බන්ධ වීමට දරුවාගේ නම හා පාසල 076 අංකයට WhatsApp කරන්න. ශිෂ්‍යත්ව උපකාරක පන්ති කලාවේ ශ්‍රී ලාංකේය සංනාමය කුමාර ජනප්‍රිය. I remember when we were staring photo. Don't forget the way you look. අපට 40යි ඔබට තුතුබුදයි. ඔබේ පවුලේ ලී බඩු මහ ගෙදර රත්න ෆර්නිචර් හිරිඹුර ගාල්ල විශේෂ මිල අඩු කිරීම අත්විඳින්න ඔබත් එන්න. රත්න ෆර්නිචර් කරාපිටිය පාර හිරිඹුර ගාල්ල. අපට 40යි ඔබට තුතුබුදයි. ඔබේ පවුලේ ලී බඩු මහ ගෙදර රත්න ෆර්නිචර් හිරිඹුර ගාල්ල විශේෂ මිල අඩු කිරීම අත්විඳින්න ඔබත් එන්න. රත්න ෆර්නිචර් කරාපිටිය පාර හිරිඹුර ගාල්ල.
දිවාහරෙන් පසුව නැවතත් තරඟය ආරම්භ වෙනවා. රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම දිවාහරය සඳහා තරඟය නතර කරන විට ලකුණු 212යි කඩලු 8යි පන්දු වර 50යි පන්දු 5ක් අවසානයේදී රිච්මන්ඩ් විද්‍යාලය ඉනිමේ පළමු වර්ධයේ අද දිනේ පළමු වර්ධයේ පිතිකරුවන් ලකුණු රැස් කර අන්තය ඔබට දිස්වන්නේ 6 පහරක් එල්ල කර තිබෙනවා. 4 පහරවල් විශාල සංඛ්‍යාවක් ඔබට දිස්වනවා ඇති එකම අන්තයෙන් තමයි විශාල 4 පහරවල් ප්‍රමාණයක් එල්ල කර තිබෙන්නේ. කොමුණත් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ගෙන් මල්ෂ තරුපති ඉතාමත් වේගෙන් පන්දුවට පහර දෙමින් 4 පහරවල් විශාල ප්‍රමාණයක් එල්ල කරමින් ඔහු 6 පහරකුත් එල්ල කරනු ලැබුවා. කෙසේ නමුත් මෙවන විට රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ කඩලු 8ක් දැවි ගොස් අවසන්. ඔබට පෙනෙනවා ඇති රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන් ලකුණු රැස් කර පිටියේ ලකුණු රැස් කර තිබෙන්නේ කුමන අන්තවලින්ද කියා. කෙසේ නමුත් පන්දු වර 50යි පන්දු 5ක් අවසානයේ මල්ෂ තරුපති මේ වන විට කඩුල්ලේ රැඳී සිටින ක්‍රීඩකයා සිහත් රාමනායක සමගින් නවක පිතිකරුවා මර්ෂ තරුපති ලකුණු 72යි පන්දු 77කදී ඔහු පමණයි රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් මෙවන විට පිතිකරුවෙක් ලෙස කඩුල්ලේ රැඳී සිටින්නේ. සිහත් රාමනායක තමයි නවක පිතිකරුවා. සිහත් රාමනායක දකුණතෙන් වේග පන්දු යවන ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් සූදානම්. පිතිකරණ අන්තයේ සිට ගාලු කොටපවර අන්තයේ සිට සූදානම් පන්දු යොමු කිරීමට ශහාන් හසරංග. ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පාරක් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් සමගින් පන්දු යොමු කරේ. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අනුව නිමාව දකිනවා 51 වන පන්දු වාරයේ ලකුණු 212 කඩලු 8යි රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම. ස්ලිප් ක්‍රීඩකින් 4ක් සමගින් තමයි සිහත් රාමනායකට ප්‍රථම පන්දු යොමු කරේ. කොහොමුණත් මල්ෂ තරුපති එක්කන්තයක රැඳී සිටිද්දී සිහත් රාමනායක ඒ වගේමයි පෙරපාර පන්දු වාරයේදී දිවාහරයට ප්‍රථම දැවි ගියා රිච්මන්ඩ් විද්‍යාලයේ කඩලු රකින්න ක්‍රීඩකයා ජනිත් කෞශාල්. 4.2ක දල ලකුණු ලබා ගැනීමේ වේගයක් තවමත් රඳවාගෙන සිටිනවා රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන් මල්ෂ තරුපති පන්දු 77කින් ලකුණු 72ක්. සිහත් රාමනායක නවක පිතිකරු තවමත් ලකුණක් රැස් කරේ නැහැ. 52 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වීමට සූදානම්. දිනුර කළුපහන වේග පන්දු යවන ක්‍රීඩකයා සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට. එවර පසුපාදයේ ක්‍රීඩා කරන්නේ පන්දු ඇදී යනවා ඩීප් කවර් කලාපයට. ඩීප් පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙන්නේ. එක් ලකුණක් ලබා ගන්නවා එම පහරත් සමගින්. කොමුණත් සිහත් රාමනායක තමයි මේ වන විට කඩුල්ලේ රැඳී සිටින අනෙක් අන්තයේ රැඳී සිටින පිතිකරුවා. ඔහුට විශාල වගකීමක් පැවරෙනවා මල්ෂ තරුපති සමගින් නම් වන කඩුල්ලට යම් සමතතාවයක් එක් කිරීමන. මොකද රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම තමත් ලකුණු 113ක් පිටුපසින් මහින්ද විද්‍යාලයේ ප්‍රථම ඉනිමට වඩා ඔවුන් ලකුණු 316ක් රැස් කළ කඩලු 8ක රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ කඩලු 8ක් බිඳ වැටි හමාරයි ලකුණු 213ක් ලකුණු පූර්වයේ සටහන් වෙද්දී. ඉතින් ජනත් අපි බලමු දෙවාහාරයෙන් පසුව රිච්මන්ඩ් ක්‍රීඩකයන් කෙසේ පන්දුවට පහර දෙවිද කියලා. මෙන්න පන්දුව. එවර පන්දුව නිදල්ල යාමට ඉඩ හරිනවා ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් යොදවා තිබෙනවා. ඒ වගේමයි ලොං ෆයිනල් එක කලාපයේ ක්‍රීඩකයෙක් ඩීප් තර්ඩ් මෑන් කලාපයේ ක්‍රීඩකයෙක් යොදවා තිබෙනවා 4 සීමාව අසල. අනිකුත් ක්‍රීඩකීන් යාර 30 සීමාවෙන් ඇතුළත තමයි රඳවලා තිබෙන්නේ. ඉතින් ජනුත් කවිඳු නිර්මාණ සමගින් මල්ෂ තරුපති ප්‍රවේගකාරී පිතිහරමයක් දියත් වෙන අවස්ථාවේදී මහින්ද විද්‍යාලයේ පන්දු රකින්න රඳවා තිබුණේ යාරතියෙන් සීමාවෙන් පිටත බොහොමයක් පන්දු යවන්න. නමුත් දැන් නැවතත් යාරතියේ සීමාව ඇතුළත පන්දු යවන්න විශාල ප්‍රමාණයක් රැඳවීමට මහින්ද විද්‍යාලයේ නායකයා තීරණය කර තිබෙනවා. වර පිටේ ඉහළ අග්‍රයේ වදින පන්දුව යනවා දැවි යනවා. නවවන කඩුල්ලයි දැවි යන්නේ සිහත් රාමනායක. තමා මුහුණුදන් 3 වන පන්දුවෙන් දැවි යන්නේ
දිනුර කළු පහනගේ බවුන්සර් පන්දුවක් හමුවේ උඩ පන්දුවක් ලබා දෙමින් ඒ අනුව 9 වන කඩුල්ල ඇවිද වැටෙන්නේ රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිමේ දෙවියන ක්‍රීඩකයා සිහත් රාමනායක. කෙසේ නමුත් කවිෂ මල්ෂ තරුපතිට තරම් හොඳ සහයෝගයක් ලැබෙන්නේ නැහැ පසුපෙළ පිතිකරුවන්ගෙන්. කඩුළු 9ක් දැවී ගියා. පස්වන කඩුළු 5ක් බිඳ වැටුණායින් පසුව 6 වන කඩුල්ලට කවිඳු නිර්මාණ සමගින් යම් සමතතාවක් එක් කරත් ඉන් පසුව පිටියට පිවිසි ක්‍රීඩකයන් තරම් හොඳ ලකුණු ප්‍රමාණයක් රැස් කිරීමට සමත් වුණේ නැහැ. අපි දන්නවා ජනිත් කෞශල් ලකුණු 2ක් පමණයි රැස් කළේ. වගේමයි කවිෂද කවිෂ ඉඳුවර රැස් කළේ කවිෂ ඉඳුවර ලකුණු ලබා පිටියෙන් ඉවත් වුණා. ඉතින් හොඳ සහයෝගයක් දැක්වුවේ නැහැ පසුපෙළ පිතිකරුවන්. කෙසේ නමුත් 9 වන කඩුලත් බිඳ වැටෙනවා රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිමේ. අපි ගත්තොත් රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිම තමිදු ප්‍රදීප්ත ලකුණු 11යි. වගේමයි චිහාන් සුබසිංහ මෙවැනි විට රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් දෙවනියට වැඩිම ලකුණු ලාභියා අද දින මෙම ඉනිමේදී ප්‍රථම ඉනිමේදී ලකුණු 50ක් රැස් කරනවා. ඒ වගේමයි කමිදු නිර්මාණ ලකුණු 50ක් රැස් කරනවා. මල්ෂ තරපති නොදවි ලකුණු 73ක්. මහේෂද සිල්වා ලකුණු ලබා පිටියෙන් ඉවත් වෙනවා. ඒ වගේමයි ශරණ අභිෂේක් සහ බානුක මනෝහරත් ලකුණු ලබා පිටියෙන් ඉවත් වෙනවා. නවක පිටිකරුවා යූරි කොත්තිගොඩ පිටියට පිබිසෙන්නේ රිච්මන්ඩ් විද්‍යාලය කණ්ඩායම ෆලෝන් අවස්ථාවෙන් ගැලවීමට නම් තවත් ලකුණු 4ක් රැස් කළ යුතුයි. ලකුණු 216න් තමයි ෆලෝන් අවස්ථාව ලැබෙන්නේ. ඔවුන් ලකුණු 216ට පෙර සියලු ක්‍රීඩකින් දැවී ගොත් රිච්මන්ඩ් විද්‍යාලයට සිදු වෙනවා නැවතත් ඔවුන්ගේ දෙවන ඉනිම ක්‍රීඩා කිරීම ආරම්භ කිරීමට. මල්ෂ තරුපති සූදානම් පන්දුවට පහර දීම සඳහා දිනුර කළුපහන. ඔහු කඩුළු 3ක් දවාගෙන අද දින වේග පන්දුවෙන් ක්‍රීඩාකාරාන්තයේ සිට එවර ෆුල් ටොස් පන්දුවට පහරක් එල්ල කරනවා. පන්දුව ඇදියන්නේ ඩීප් මිඩ් විකට් කලාපය සහ ලොං ඔන් කලාපය අතරින් එවර පන්දුවේ රැකීමේදී යම් දුර්වලතාවයක් දැක්වුවා. කෙසේ නමුත් ලකුණු 2ක් ලබා ගැනීමට සමත් වුණා මල්ෂ තරුපති. ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 75යි. මල්ෂ තරුපති එක් අන්තයක හුදකලා වූ බවක් තමයි පෙනෙන්න තිබෙන්නේ. අපි බලමු 9 වන කඩුල්ලට යූරි කොත්තිගොඩ මල්ෂ තරුපති සමග හොඳ සමතතාවයක් ගොඩනගා ගනිවීද කියලා. ඇත්මන් මල්ෂ තරුපති සහ කමිඳු නිර්මාණයේ ගීම ගොඩනගපු විදිහට මල්ෂ තරුපතිට අනිවාර්යයෙන්ම තමාගේ ශතකය පූර්ණය කර ගැනීමට හැකියාව තිබුණා. ඒවර හොඳ පන්දුවක්. පන්දුව පිටිකරුවාගේ හිසේ වදින්නේ. නමුත් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. බවුන්සර් පන්දුව අපි දැක්කා අද දිනේදී දිනුර කළුපහන වගේමයි දනුච ඉඳුවර නායකයා බවුන්සර් පන්දු යොමු කළා. වේග පන්දු යවන විට බවුන්සර් පන්දු යොමු කරමින් බොහෝ විට පිටිකරුවන්ට ලකුණු ලබා දීමට නොදී කඩුල්ලේ රඳවා ගත්තා. කොහොම නමුත් වේග පන්දු යවන්නන් අද දිනේදී සාර්ථකයි කිව්වොත් නිවැරදි. මොකද දිනුර කළුපහන කඩුල්ල 3ක් බිඳහෙලා තිබෙන්නේ. මේ වන විට ලකුණු 38ක් පමණක් ලබා දෙමින් පන්දු අර 9යි පන්දු 5ක් තුලදී. පන්දුවාරේ අවසන් පන්දුවට පාරක් එල්ල කරමින් එක් ලකුණක් සඳහා පැති මාරු කරගන්නවා. නිමවන්නේ 52 වන පන්දුවාරේ රිච්මන්ඩ් විද්‍යාලයේ ලකුණු පෝරුව කඩුළු 9ට ලකුණු 216යි. දහවන කඩුල්ල වෙනුවෙන් පිටියට පිවිසේ යූරි කොත්තිගොඩ පිටතක පන්දු යවන ක්‍රීඩකයා තම යූරි කොත්තිගොඩ අනෙකන්තේ රැඳී සිටින පිටිකරුවා ඔහු පිටතක පන්දුවෙන් රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට ඉතාමත් හොඳ සහයෝගයක් ලබා දෙන ක්‍රීඩකයෙක් ලෙස අපිට හඳුන්වන්න පුළුවන්. යූරි කොත්තිගොඩ ඔහුගේ සහෝදරයා කෙවින් කොත්තිගොඩ මහින්ද විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරනවා 2017 සහ 2018 යන වර්ෂවලදී. මම හිතන්නේ කවිෂ කෙවින් කොත්තිගොඩ ඉතාමත් දක්ෂ පාදක පන්දු යවන ක්‍රීඩකයෙක්. ඔහුගේ පන්දු යැවීමේ ඉරියව්ව නිසාම ඔහු ඉතාමත් ජනප්‍රිය වුණා. ඒ වගේමයි ඔහු අබුඩාබි T10 තරඟාවලියේ බැංගලා ටයිගර් කණ්ඩායම නියෝජනය කරා. ඒ වගේමයි LPL තරඟාවලියේදී කොළඹ ස්ටාර්ස් සහ කැන්ඩි ටස්කර්ස් යන කණ්ඩායම් දෙක නියෝජනය කරා. ඒ වගේමයි ගාලු ක්‍රිකට් සමාජයේත් දක්ෂ පන්දු යවන්නෙක් විදියට කටයුතු කිරීමට ඔහුට අවස්ථාව ලැබුණා. ඉතින්
සහෝදරයින් දෙදෙනෙක් විද්‍යාල දෙකක සහෝදරින් දෙදෙනෙක් යූරි කොත්තිකොඩ මෙම වසරේ රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම නියෝජනය කරනවා කෙවින් කොත්තිකොඩ 2017 සහ 2018 යන වසරවලදී මහින්ද විද්‍යාලයේ කණ්ඩායම නියෝජනය කරා. අද දින 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ සරණ සඳහා අනුග්‍රහකත්වය ලබා දෙනවා ප්ලැටිනම් ප්ලස් ස්පොන්සර් HNB ආයතනය වගේමයි SLIIT ආයතනය කටයුතු කරනවා ගෝල්ඩ් ස්පොන්සර් ලෙස Angel Beach Hotel සිල්වර් ස්පොන්සර්. ඉතින් ඔවුන්ගේ අනුග්‍රහකත්වයත් සමගින් තමයි මෙම රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ සරණට නව ජයවැයක් එක්කන්නේ. ඔවුන්ගේ එම අනුග්‍රහකයත් එක්ක ඔවුන්ගේ එම ශක්තියත් එක්ක තමයි මෙම සියලුම දේ ගොඩනගෙන ඔබට සජීවීවම අත්දැකීම මෙම තරගයේ අත්දැකීම ලබා දීමට ඔවුන් දක්වන දායකත්වයත් අගය කොට සැලකිය යුතුයි අනිවාර්යෙන්ම. එවරයි තාමත් හොඳ පන්දුව ඇදී යනවා ඩීප් බෑක්වර්ඩ්ස් කෝල් එක කලාපය හරහා හතරේ සීමාව වෙත මල්ෂ තරපතිට එම ලකුණු 4 හිමවන්නේ. ඔහුගේ පුද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 80යි. අනුව රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 220යි කඩලු 9යි. ඔවුන් ෆලෝන් අවස්ථාවෙන් එපිටට ගියා. ෆලෝන් අවස්ථාව තිබ්බේ ලකුණු 216. කෙසේ නමුත් මේ වෙනට කඩුන 9ක් දැවි ගොස් තිබෙනේ මල්ෂ තරුපති. මෙන්න පුනරූපණය පායින දෙසින් යොමු කළ පන්දුව යෝකර් පන්දුවට ෆ්ලික් කිරීමක් කරන්නේ. කෙසේ නමුත් හරි ආකාරයෙන් පන්දුව පිටේ වැදුනේ නැහැ. පිටේ පිට අග්‍රේ තමයි පිටේ ඇතුළු අග්‍රේ තමයි පන්දුව වැදුනේ. කෙසේ නමුත් හතරේ සීමාව දක්වා ඉතා වේගෙන් නැදී ගියා. ලකුණු 96ක් තවමත් පිටුපසින් මහින්ද විද්‍යාලයේ පළමු ඉනිමට වඩා රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිම ලකුණු 220යි කඩලු 9 පන්දු 52යි පන්දු 3ක් අවසානයේ දල ලකුණු රැස් කිරීමේ වේගය සටහන් වන්නේ 4.2ක් ලෙස. පන්දු අවන්න සූදානම් ගල් කොට පවරන්තේ සිට පන්දු අවීමට මල්ෂ තරුපති ශහන් හසරංගට එරෙහිව එවරයි උදැඩෙල්ලේම ප්‍රබල එල්ලීමක් දැවී යනවා යනුව කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වන්නේ මෙතෙක් වෙලා සාර්ථකවම පන්දුවට පාර දෙමින් සිටි ක්‍රීඩකයා මල්ෂ තරුපති අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයා අවරින් පිටියෙන් නිවත් වන්නේ. අනුව නිමාව දකිනවා රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිමේ ලකුණු 220කට සියලුම ක්‍රීඩකින් දැවියනවා රිච්මන්ඩ් විද්‍යාලය කණ්ඩායමේ දක්ෂ පන්දු යැවීමක් ෂයන් හසරංගගේ තුන්වන කඩුල්ලයි එලෙසින් බෙද වැටෙන්නේ මල්ෂ තරුපති කඩුවේ රැඳී සිටි ක්‍රීඩකයා දිගින් දිගටම හිසරාදයක්ව සිටි ක්‍රීඩකයා දැවී යන්නේ. මෙන්න පුනරූපණය එවරයි ඉතාමත් පැහැදිලි තීරණයක් ඉතාමත් පහසු තීරණයක් විනිසුරුවරයාට එම කඩුල්ල මුවා කිරීම වරදට හසු වීම. අනුව පන්දු වාර 52යි පන්දු 4කදී ලකුණු 220යි රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිම දෙවියන ක්‍රීඩකයා මල්ෂ තරුපති රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් වැඩිම ලකුණු ලාභියා පන්දු 84කදී ලකුණු 80ක් රැස් කරමින් රිච්මන්ඩ් ප්‍රථම ඉනිම ශක්තිමත් කළ ක්‍රීඩකයා එලෙසින් දැවී යන්නේ. මහින්ද විද්‍යාලය සෙදවැනි නිම ආරම්භ කිරීමට නියමිතව තිබෙන්නේ ලකුණු 96ක වාසියක් සමගින් ඔවුන්ගේ පැත්තෙන් ඔවුන්ට ඉතාමත් ලොකු ශක්තියක් වෙනවා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයට සිදුවනවා හොඳින් පන්දු යවමින් මහින්ද විද්‍යාලයේ පිතිකරුවන්ට අභියෝගයක් වන්නට. ඉතින් කෙසේ වෙතත් රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රථම ඉනිම ලකුණු 220කට සීමා කිරීමට සමත් වෙනවා මහින්ද විද්‍යාලයේ පන්දු යැවීමේ බලෑනිය. තම දක්ෂ පන්දු යැවීමක් මහින්ද විද්‍යාලය පන්දු යවන්නන්ගේ නිය දිනේදී ඔවුන් තම ප්‍රථම ඉනිමට ලකුණු 316ක් එකතු කරා. ඉන්පසුව අවසන් අර්ධයේදී රිච්මන්ඩ් විද්‍යාලයේ කඩලු 3ක් මිදහෙලීමට සමත් වුණා. ඉන්පසු උදෑසන කාලයේ සිටම ඉතමත් හොඳින් පන්දු යවමින් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට දැඩි අභියෝගයක් බවට පත් වුණා. රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිම ලකුණු 220කට සීමා කළේ 90යි. කෙසේ නමුත් ලකුණු 96ක් ඉදිරියෙන් තමයි මහින්ද විද්‍යාලයේ දෙවනි ඉනිම ආරම්භ කිරීමට නියමිත වන්නේ. මෙන්න රිච්මන්ඩ් විද්‍යාලයේ ලකුණු පූර්ව චාන් සුබසිංහ ලකුණු 50යි පන්දු 85කදී වානුක මනෝහර ශරුන් අභිෂේක් සහ කවිඳු මහේෂ් සිල්වා ලකුණු ලබා ගැනීමට සමත් වන්නේ නැහැ. කෙසේ වෙතත් තරින්ද නිර්මාල් නායකයා ලකුණු 16කට දැවී යනවා. කවිඳු නිර්මාණ සහ මල්ෂ තරුපති තමයි සාර්ථකම ක්‍රීඩකයන් දෙදෙනා. කවිඳු නිර්මාණ ලකුණු 50ක් පන්දු 72කදී මල්ෂ තරුපති ඉනිමේ වැඩිම ලකුණු ලාභියා ලකුණු 80යි පන්දු 85කදී අමතර ලකුණු 12ක් හිමි තිබෙනවා. 4 පහරවල් 25ක් සහ 6 පහරවල් 2ක් සමගින් පන්දු 52යි පන්දු 4කදී සියලුම ක්‍රීඩකයන් දෙබේ රිච්මන්ඩ් විද්‍යාලය ලකුණු 220යි. මහින්ද විද්‍යාලය පන්දු යැවීම
ශාන් හසරංග සහ දිනුර කළුපහන වේග පන්දු යවන්නන් දෙදෙනා අතරේ කඩලු 3 බැගින් බෙදී යනවා. ඒ වගේමයි කබින් රුක්ෂාන් පාදක පන්දු යවන්නා ලකුණු 39කට කඩලු දෙකයි. හිරුණ ගාල්ලගේ එක් කඩුලක් බිඳ හෙළනවා. තම දක්ෂ පන්දු යැවීමක් මහින්ද විද්‍යාලීය පන්දු යවන්නන්ගෙන් දිගින් දිගටම එම පීඩනය රිච්මන්ඩ් විද්‍යාලීය පිතිකරුවන් වෙත යොමු කරමින් කඩලු ලබාගත්තේ. විශේෂයෙන්ම වේග පන්දු යවන්නන්ට කඩලු 6ක් ගොස් තිබෙනවා මෙම තරගයේදී. මෙම ඉනිමේදී රිච්මන්ඩ් විද්‍යාලීය ඉනිමේදී පළමු කඩුල්ල ලකුණු 5ට, දෙවන කඩුල්ල සහ තෙවන කඩුල්ල ලකුණු 68ට, ඉන්පසුව තුන්වන සහ හතරවන කඩුල්ල ලකුණු 85කට සහ ලකුණු 89කට බෙද වැටුණා. ඉන්පසුව ලකුණු 92ක සමතතාවක් ගොඩනගනවා කමිදු නිර්මාණ සමගින් මල්ෂ තරුපති. ඒ තමයි මෙම ඉනිමේදී ගොඩනගනු විශාලතම සමතතාවය. ඉන්පසුව නැවතත් රිච්මන්ඩ් විද්‍යාලීය ඉනිම බිඳ වැටෙනවා ලකුණු 220කට සියලුම ක්‍රීඩකින් දැවී යාමත් සමග. රිච්මන්ඩ් විද්‍යාලය අද දිනේ තරගයේ ක්‍රීඩා කිරීමේ විශේෂ අවස්ථා හොඳ ආරම්භයක් ලබා ගැනීමට සමත් වන්නේ නැහැ. ඊයේ දිනේදී අවසන් අර්ධයේදී කඩලු 3ක් බිඳ වැටෙනවා රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමේ. ස්වීප් පහරවල් සහ රිවර්ස් ස්වීප් පහරවල් එල්ල කරමින් කෙසේ නමුත් ප්‍රථම කඩලු ලෙස දැවී යනවා බානුක මනෝහර ඊයේ දිනේදී. පසුව තමිඳු ප්‍රදීප්ත අද දින උදෑසන දැවී යනවා පළමු හතරවන කඩුල්ල ලෙසින්. ඊයේ දිනේදී කඩුළු 3ක් බෙද වැටෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ ඉනිමේ. කෙසේ නමුත් කමිදු නිර්මාණ සමගින් මල්ෂ තරුපති ඉනිම ගොඩනැගීමට සමත් වෙනවා. මෙන්න ඊයේ දිනේදී බෙද වැටෙනු කඩුළු. ඉතාමත් දක්ෂ පන්දු යැවීමක් ඊයේ දින සිටම මහින්ද විද්‍යාලීය දඟ පන්දු යවන්නන් ඉතාමත් හොඳින් පන්දු යවුවා. මෙන්න ජාන් සුබසිංහගේ කඩුල ලකුණු 50ක් රැස් කරගෙන සිටි පිතිකරුවා කඩුල මුවා කිරීමේ වරදට හසු වන අවස්ථාවයි. ඉන්පසුව නැවතත් මීට පසු පන්දුවේදී උඩ පන්දුවක් රැක ගන්නවා ලෙග් ස්ලිප් ක්‍රීඩකයා විසින්. ශරුන් අභිෂේක් මුහුණ දුන් දෙවන පන්දුව එහි පුනරූපණය දර්ශනය ඔබට දිස්වන්නේ. ඉතාම දක්ෂ පන්දු යැවීමක් මහින්ද විද්‍යාලයේ දඟ පන්දු යවන්න ඊයේ දිනේදී රිච්මන්ඩ් විද්‍යාලයේ කඩුළු 3ක් බිඳ හෙළුවා. ඉන්පසුව
මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිම වෙනුවෙන් පිටියට පිවිසීමට සූදානම්. විනිසුරුවරුන් දෙදෙනා පිටියට පිවිසන ආකාරය අපිට දකින්න පුළුවන්. අද ඊය දිනේ සහ අද දිනේ ප්‍රධාන විනිසුරුවරයන් පිටියේ විනිසුරුවරුන් ලෙස කටයුතු කරන්නේ සිසිර ප්‍රමෝද් මහතා සහ දීපල් ගුණවර්ධන මහත්මයා. ඔවුන් දෙදෙනා ඉතා විශාල කාර්යභාරයක් ඉටු කර අපිට ආයිතමත් හොඳ තීරණ ලබා දුන්නා. විශේෂයෙන්ම කඩොල මුවා කිරීමේ වරදට හසු වූ තීරණය වගේමයි දුවද්දී දැවියාම් අද සහ ඊයේ සහ අද දින පුරාවට විශාල කාර්යභාරයක් පිටියේ සිට ඔවුන් දෙදෙනා ඉටු කළා. කෙසේ වෙතත් මහින්ද විද්‍යාලයේ ක්‍රීඩක ප්‍රතිකරුවන් දෙදෙනා පිටියට පිවිසෙනවා. ඒ වගේමයි රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩකීන් මෙවැනි විට පිටියට පැමිණ හමාරයි. මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 96ක වාසියක් සමගින් තමයි ඔවුන්ගේ දෙවන ඉනිම ආරම්භ කරන්නේ. ඊයේ දිනේ සහ අද දින උදෑසන අර්ධය තමත් සාර්ථකව අවසන් කළා. කිව්වොත් කවිෂ ඇත්තටම මහින්ද විද්‍යාලයේ පැත්තට තමයි මුළු තරගයම ගමන් කරේ. මොකද ඔවුන් පළමු නිමිට විශාල ලකුණු සංඛ්‍යාවක් එක්කලා පන්දු යැවීමේදීත් රිච්මන්ඩ් විද්‍යාලයට ප්‍රබල අභියෝගයක් එල්ල කරා. මොකද ලකුණු 96ක් කියන්නේ විශාල ලකුණු සංඛ්‍යාවක්. මොකද මහින්ද විද්‍යාලයේ ප්‍රබල පිතිකරුවන් දෙදෙනෙක් සමය ප්‍රමේශ් මදුවාශන සහ දිනුර කළුපහන ආරම්භක පිතිකරුවන් දෙදෙනා වුන් දෙදෙනාට හැකියාව තිබෙනවා අද දිනේ මෙම දෙවන ඉනිමේදීත් ප්‍රබල අභියෝගයක් එල්ල කරන රිච්මන්ඩ් විද්‍යාලය පන්දු යවන්නට අපි බලමු අද ඔවුන්ගේ පිතිකරන විලාසය කෙසේ වේවිද කියලා. ඔව් ඔබ කියවනේ වැරදි. රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන් පිටියට පිවිසියෙම ලකුණු පුවරු පීඩනය දරාගෙන ඉතින් ඒ හින්දා වෙන්න ඇති මුල් කඩලු කිහිපය ඊයේ දිනේ සවස් භාගයේදී බිඳ වැටුනේ පසුව මල්ෂ තරුපති සමගින් කවිදු නිර්මාණ පිටියේ ස්ථාපර වෙලා රිච්මන්ඩ් ලකුණු පුවරුව දැවැන්ත ලකුණු ප්‍රමාණයකට සව තැබීමට සමත් වුණා. ඊට පසුව නැවතත් කඩලු කිහිපයක් බිඳ වැටුණා. අවසානයේ රිච්මන්ඩ් ලකුණු පුවරුව ලකුණු 220ක් තිබී ඇති 10 වන කඩුල්ල ලෙස මල්ෂ තරුපති දැවී ගියා. මම හිතන්නේ කවිෂ රිච්මන්ඩ් විද්‍යාලයට වඩා ලකුණු රැස් කර ගැනීමට අවස්ථාවක් තිබුණා. මොකද මහේෂද කවින් නිර්මාණ ලකුණු 50ක් රැස් කළා දැවී ගියන් පසුව කවිෂ මහේෂද සිල්වා සහ ජනිත් කෞශල් ඔවුන් දෙදෙනා රැස් කරේ ලකුණු 2ක් පමණයි. ඔවුන් දෙදෙනාගේම ලකුණු පූර්වය. ඉතින් ඔවුන් දෙදෙනාට දායකත්වයක් ලබා දෙන්න පුළුවන් වුණා නම් මල්ෂ තරුපතිට ඉනිම ගොඩ නැගීමට මම හිතන්නේ ලකුණු 250 280 සීමාවට රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිම ගොඩනගා ගන්න හැකියාව හොඳින්ම තිබුණා. නමුත් පසුපෙළ පිතිකරුවන්ගෙන් තරම් හොඳ දායකත්වයක් මල්ෂ තරුපතිට ලැබුණේ නැහැ. කෙසේ නමුත් ඔහු අවසාන කඩුවෙසින් දැවී ගියේ අනුව රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රථම ඉනිම ලකුණු 220කට සීමා වුණා. එවර ප්‍රථම පන්දුව ක්‍රියාත්මක වන්නේ මල්ෂ තරුපති. ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යවන ක්‍රීඩකයා පාදක පන්දු යවන්න එවර කැටි පන්දුවකට ඩිප්ස් කාලේ කලාපයට පන්දු යොමු කරන්නේ අනුව ප්‍රථම ලකුණ ලබා ගන්නවා මහින්ද විද්‍යාලීය කණ්ඩායම තම දෙවනි ඉනිමේ. පළමු ඉනිමේදී පළමු කඩුල්ලට මහින්ද විද්‍යාලය වෙනුවෙන් ලකුණු 109ක සමතතාවයක් එක් කර ප්‍රඩකින් දෙදෙනා දිනුර කළුපහන සමගින් ප්‍රමේශ් මදුභාෂණ ඔවුන් දෙදෙනාට කිසිදු පීඩනයක් ඇත්තටම නැහැ. මොකද මහින්ද විද්‍යාලයේ ප්‍රථම ඉනිමේ තමත් හොඳ ලකුණු සංඛ්‍යාවකින් අවසන් වුණා. ඒ වගේමයි රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම ලකුණු 220කට සීමා වුණා. ඉතින් ලකුණු පූර්වයේ වාසියත් සමගින් ලකුණු 96ක වාසියක් සමගින් තමයි දෙවන ඉනිම ආරම්භ කරන්නේ. ඔවුන්ට නිදහසේ පන්දුවට පහර දීමට අවස්ථාව තිබෙනවා. දෙවන පන්දුවටත් එක් ලකුණක් ලබා ගන්නවා. සමග විස්තර විචාරක කොටිය රැඳී සිටිනවා මගේ සගයා සදිල තිසරක. අයිබෝන් සදිල. අයිබෝවන්. මෙවන විට මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් සිය දෙවන ඉනිම ක්‍රීඩා කරමින් සිටිනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 2යි. ඒ අනුව ලකුණු 98ක් ඉදිරියෙන් මහින්ද විද්‍යාලීය දෙවන ඉනිම රිච්මන්ඩ් විද්‍යාලයට වඩා දිනුර කළුපහන ප්‍රමේශ් මදුභාෂණ සමගින් ආරම්භක පිතිකරුවන් යුගලය අපි දැක්කා පළමු ඉනිමේදී මහින්ද විද්‍යාලයේ ආරම්භක පිතිකරුවන් යුගලය ශතකයක සබඳතාවක් ගොඩනැගීමෙන් අති සාර්ථක ප්‍රථම ඉනිමක් මහින්ද විද්‍යාලය වෙනුවෙන් ගොඩනැගුණා. ඒ ශතකයත් සමගින් තමයි මහින්ද විද්‍යාලයට ලකුණු 300 ගාණක් හබා යන්න පුළුවන් වුණේ. අත අවශ්‍යම කිව්වොත් දිනුර කළුපහන ඉතාමත් හොඳින් සහ වේගයෙන් පන්දුවට පහර දෙමින් ලකුණු 78ක් ලබා ගත්තා. ඒ විතරකුත් නෙමෙයි ප්‍රමේශ් මදුභාෂණ අනෙක් කන්දේ ඔහුට අනගි සහායක් ලබා දුන්නා. ප්‍රථම ඉනිමේදී අපි දැක්ක අපි මෙම තරගයේදී දෙවන ඉනිමේදී තොන් දෙදෙනා වැඩි ලකුණු සංඛ්‍යාවකට යාවි කියලා අපිට පුරෝකථනය කරන්න පුළුවන් චනුත්. ඔව් ඒ වගේමයි අද දිනේ උදෑසන අපි මහින්ද විද්‍යාලීය ප්‍රධාන ක්‍රිකට් පුහුණුකරු සමග කතා කරපු අවස්ථාවේ උසඳන් කළේ ඔවුන්ගේ සැලසුමුනේ වේගෙන් පන්දුවට පහර දෙම කළ. ඉතින් ඒ අනුව පළමු පන්දු වාරේ නිමාව දකින මහින්ද විද්‍යාලීය දෙවනි ඉනිමේ ලකුණු 4යි කිසිදු කඩුල්ලක් නොදැවේ.
සදිල මං හිතන්නේ දෙවන ඉනිමේදීත් මහින්ද විද්‍යාලයේ සැලසුම වන්නට ඇත්තේ වේගෙන් පන්දුවට පහර දීම තමයි. මොකද තේපාණයත් එක් තරඟය ක්‍රීඩා කිරීමට හැකිනම් වේගෙන් පන්දුවට පහර දීලා රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට දැවන්ති ඉලක්කයක් ලබා දීමට මහින්ද විද්‍යාලයට හැකියාව තිබෙනවා. මොකද දැනටමත් ලකුණු 100ක් ඉදිරියෙන් සිටින්නේ මහින්ද විද්‍යාලය රිච්මන්ඩ් විද්‍යාලයට වඩා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයට ප්‍රබල අභියෝගයක් තිබෙන්නේ. මොකද මහින්ද විද්‍යාලයේ ආරම්භක ප්‍රතිකරවන දෙදෙනා හොඳ සමතතාවක් ගොඩනැගුවා පළමු ඉනිමේදී. ඉතින් ඔවුන් දෙදෙනාට මෙම තනතිරුව හොඳින්ම හුරුයි. ඊයේ දවසේදී පන්දුවාර විශාල සංඛ්‍යාවක් පන්දුවාර 30කට ආසන්න සංඛ්‍යාවක් පිටි රැඳී සිටියා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයේ තියෙන ප්‍රධානම අභියෝගය තමයි කෙසේ හෝ මහින්ද විද්‍යාලයේ ආරම්භක ප්‍රතිකරුවන්ව දවාගෙන ඔවුන්ගේ ආරම්භක සමතතාව බිඳහෙලීම නැත්නම් ඔවුන් දෙදෙනාට හැකියාව තිබෙනවා විශාල ලකුණු සංඛ්‍යාවකට පළමු ඉනිමේදී මෙන්ම විශාල ලකුණු සංඛ්‍යාවකට මහින්ද විද්‍යාලයේ කණ්ඩායම අරගෙන යාමට. දෙවන පන්දුවාරය ක්‍රියාත්මක කිරීමට සූදානම්. සිහත් රාමනායක වේග පන්දු යවන ක්‍රීඩකයා කැදවා තිබෙනවා ගාලු කොටු පෞරාන්තයේ සිට. එක්ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඒ විතරකුත් නෙමෙයි පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් කව කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තබමින් සිහත් රාමනායක සූදානම් ගාලු කොටු පෞරාන්තයේ සිට විනිසුරු පසු කරමින් පන්දුවට ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර. සිහත් රාමනායක පන්දු යවන විට කඩුළු රකින්න කඩුල්ල අස්සලට පැමිණිති ආකාරයට දකින්න පුළුවන්. බොහෝ විට නායක තනින්ද නිර්මාල් සිතවා වන්නට පුළුවන්. මොකද අපි දැක්කා පළමු ඉනිමේදී රිච්මන්ඩ් මහින්ද විද්‍යාලීය පිතිකරුවන් ඉදිරියට පියවරක් ඉදිරියට පැමිණ වේගවත් පහරවල් එල්ල කරනවා. ඉතින් ඒව ලක්වා ගැනීමේ අරමුණෙන් වෙන්නට ඕන. එවරත් ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර අපි දැක්කා ප්‍රථම ඉනිමේදී සිහත් රාමනායක ප්‍රථම ඉනිමේදී මහින්ද විද්‍යාලයට එරෙහිව සිහත් රාමනායකට කිසිදු කඩොල්ලක් ලබා ගැනීමට නොහැකි වුණා. කෙසේ නමුත් වේගපන්දු යවන්නෙක් විදිහට තමන්ගේ වගකීම නිසැවරෙන් ඉටු කරමින් අපි දෙවන ඉනිමේදී මුල් පන්දු දෙකත් ඉතාමත් හොඳින් යොමු කරා. ප්‍රථම ඉනිමේදීත් ඔහු යවූ පන්දු අර සියල්ලම ඔහුට හැකි ආකාරයෙන් වගකීමක් සහිතව ඉෂ්ට කරා. ඉතින් අපි බලමු දෙවන ඉනිමේදී සිහත් රාමනායකගේ පන්දුව කෙසේ තනතිල්ලේ දෝලණය වේවිද, මහින්දයන්ට කෙසේ අභියෝගයක් වේවිද. එවර ලකුණක් සඳහා ඉක්මන් පැතිමාරුව ලකුණු දෙක බවට පත් වෙන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. රැකගල් ලබනවා ඉතාමත් හොඳ පන්දු රැකීමක් තරින්ද නිර්වාල් රිච්මන්ඩ් විද්‍යාලයේ නායකයාගෙන්. තමත් හතරේ පහරක් රැස් කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් පායන දෙසින් පැමිණෙන පන්දු වලට කෙසේ හෝ ආරක්ෂාකාරී පාරක් එල්ල කරලා හෝ ලකුණක් ලබා ගන්න තමයි මහින්ද විද්‍යාලයේ පිටිකරුන් උත්සාහ කරන්නේ. මේ වන විට යොමු කළ පන්දු 9 තුලදී ලකුණු 5ක් ලබාගෙන තිබෙනවා. එක ලකුණ බැගින් කොමුණත් සිහත් රාමනායක ගාලුකොට පෞරාන්තයේ සිට පන්දු යවන්නේ. සිහත් රාමනායක පිළිබඳව චනොත් අපි මතක් කිරීමක් කළොත් සිහත් රාමනායක මෙමවර පාසල් තරගවාලවලදී ඔහුගේ උපරිම දක්ෂතා දක්වමින් කඩලු 12ක් ලබා ගැනීමට හැකියාව ලැබිලා තියෙනවා. අනෙකුත් පාසල් වලට එරෙහිව ඒ අනුව දක්ෂතම පන්දු යැවීම වාර්තා වෙන්නේ මෙම තරගවාරයේදී ආනන්ද විද්‍යාලයට එරෙහිව කඩලු 4ක් ලකුණු දෙකකදී ඉතාමත් හොඳින් පන්දු යවමින් තමන්ගේ දක්ෂතාවන් ඒ විතරකුත් නෙමෙයි පන්දු යැවීමෙන් අත්දැකීම් වැඩි දියුණු කරගනිමින් අපිට පෙනෙනවා සිහත් රාමනායක අද දවසේදී ඉතාමත් හොඳින් පන්දු යොමු කරන ආකාරයක්. සිහත් රාමනායක සූදානම් නැවතත් පන්දු යොමු කිරීමට ගාලු කොටු පෞරාන්තයේ සිට. කොමනස් සදිල අද දවසේදී මහින්ද විද්‍යාලයේ පන්දු යවන්න බැලුවොත් ඊයේ දවසේදී රිච්මන්ඩ් විද්‍යාලයේ කිසිදු වේග පන්දු යවන්නෙකුට කඩුළු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් අද දවසේදී මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නන් කඩුළු 6ක් බිඳ අද දවසේ බිඳ වැටුණු කඩුළු 7න්ම. කියන්නේ කඩුළු 7න් කඩුළු 6ක්ම බිඳ වටන්නේ මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නන්. ඉතින් එයින් අපිට සනාථ කරගන්න පුළුවන් වේග පන්දු යවන්නන්ට යම් කිසි සහයක් මෙම තනතිරුව දකින්න පුළුවන් කියලා. මොකද වියලි තනතිරුවක් තමයි තිබෙන්නේ. අවරශ්මීය පතිත වීමත් එක්ක කඩතොළු නිර්මාණය වෙලා තිබෙන එමගින් දග පන්දු යවන්නන්ට හොඳ දගකවීමක් ලබා ගන්නත් පුළුවන්. නමුත් මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නන් අද දිනේදී සාර්ථක වුණා. ඒ හේතුවෙන් වෙන්න ඕන තරින්ද නිර්මාල් වේග පන්දු යවන්නන්ගෙන් මුල් පන්දු වාර කිහිපය ක්‍රියාත්මක කරන්නට සූදානම් වන්නේ. අපි බලමු සිහත් රාමනායකට සහ රිච්මන්ඩ් විද්‍යාලය අනුකුත් වේග පන්දු යවන්නන්ට මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නන් ඉටු කළ කාර්යභාරය ඉටු කිරීමට හැකියාව ලැබෙවිද කියලා. ඔව් ඊයේ දවසේදීත් අපි දැක්ක ප්‍රථම ඉනිමේදී රිච්මන්ඩ් විද්‍යාලයේ වේග පන්දු යවන්නන්ට කිසිදු කඩුල්ලක් ලබා ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. මහින්ද විද්‍යාලයට එරෙහිව සියලුම කඩුළු දවා ගත්තේ රිච්මන්ඩ් විද්‍යාලයේ දග පන්දු යවන ක්‍රීඩකයන්. එවර පන්දු රැකීමේ දෝෂයක් ලකුණු 4යි. මං හිතන්නේ පන්දුව
ක්‍රීඩකයාගේ අතේ වැදුනායින් පසුව වේගයේ හතරේ සීමාව වෙත තරම් හොඳ පන්දු රැකීමක් නෙවෙයි දුර්වල පන්දු රැකීමක්. මිඩල් කලාපයේ ක්‍රීඩකයා තමයි පන්දුව නතර කර ගැනීමට උත්සාහ කළේ. තරම් වේගවත් පාරක් නොවේ එල්ල කරේ. නමුත් පන්දුව රැකීමට උත්සාහ කිරීමේදී තමයි පන්දුව හතරේ සීමාව වෙත ඇදී යන්නේ. අනුව මහින්ද විද්‍යාලයට අද දවසේදී ප්‍රථම හතරේ පහර හිමි වෙනවා. අමතර ලකුණු 4ක් විදියට. අනුව ලකුණු 5ක් එම පන්දුවේදී පන්දුවාර දෙකක නිමාව දකින්නේ ලකුණු 10යි. කිසිදු කඩුල්ලක් නොදැවී මහින්ද විද්‍යාලය දෙවන ඉනිම. එවර හොඳ පන්දුවක් කිල්ලීමක් කරනවා. කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කිරීමේ උත්සාහ කළ ස්ටම්ප් කිරීමකට ලක් කළා ජනිත් කෞශල්. කඩුළු රකින්නා විසින් තාමත් වේගෙන් කඩොල්ල බිඳහෙළුවා. නමුත් මිනිස්සුරවරයා දැවී යාමක් ලෙස සංඥා කළේ නැහැ. මල්ෂ තරුපති නැවතත් සූදානම්. අදකින් බහුල ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් අද දවසේදී ප්‍රථම ඉනිම සඳහා අනර්ඝ ලකුණු 70ක සබඳතාවක් ගොඩනැගීමට සමත් වුණා මල්ෂ තරුපති. එවිතරකුත් නෙමෙයි වයස අවුරුදු 19න් 15 ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන රිච්මන්ඩ් ක්‍රීඩකයා සූදානම්. නැවතත් ක්‍රීඩාගාරාන්තයේ සිට විනිසුරු පාස කරගෙන පන්දුව නිදැල්ලේ හරිනවා. ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. අද දවසේදී දහවල් කාලය වන විට චනත් කොහොමද තනතිල්ලේ හැසිරවීම වේග පන්දියවන්නන්ට වගේම දග පන්දියවන්නන්ට කොහොමද කියලා අපි පොඩ්ඩක් විස්තර කරමු. අනිවාර්යයෙන්ම සාමාන්‍යයෙන් දඟ පන්දියවන්නන්ට තමයි ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය උචිත ආකාරයෙන් සකස් වන්නේ. කෙසේ වෙතත් අද උදෑසන අපි බලනකොට දෙපසම තනතිල්ල සීමායිර අසල බොහෝ කඩතලු වීම ප්‍රමාණයක් දකින්නට ලැබුණා. පන්දුව විකට ආකාරයෙන් යොමු කළොත් හොඳ දග කැවීමක් ලබාගත හැකි. නැවතත් ප්‍රබල ඉල්ලීමක් කරනවා අපට දැක ගන්න පුළුවන් සද්දෙල කඩුල්ල අසල සීමායිර අසල පන්දුව පතිත වූයෙන් පසු හොඳ දග කැවීමක් සහිතව පන්දුව පිටිකරුවා වෙත ඇදී යන්නේ. පිටිකරුවාට විශාල අභියෝගයක්. ඉතින් වේග පන්දය වන්නන් මදක් හොඳින් පන්දුව ඉපිලීමත් සමග හොඳින් කඩුල්ල ලබා ගැනීමට හැකියාවක් ලැබුණා. අපි බලමු. මම හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ දඟ පන්දු බලෑනිය තමත් ශක්තිමත් යූරි කොත්තිගොඩ ශරණ අභිෂේක් වගේ පන්දුවවන්නන් සිටිනවා. අතර වාරයේ තුන්වන පන්දුවාරයේ නිමාව දකින්නේ එම පන්දුවාරයේ නිලකුණු පන්දුවාරයක් විදිහටයි සටහන් වන්නේ. ලකුණු 10යි. කිසිදු කඩුල්ලක් නොදැවි විද්‍යාලීය දෙවන ඉනිම. සුවන පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීමට සූදානම්. ඉතින් සදිල රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම මහින්ද විද්‍යාලයේ සමග ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ මෙහි තරගයේ ක්‍රීඩා කරනවා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයට ප්‍රබල අභියෝගයක් එල්ල වෙ තිබෙනවා. ලකුණු 106ක් ඉදිරියෙන් තමයි මහින්ද විද්‍යාලය මේ වෙනුවට සිටින්නේ. අතරතර නවසීලන්තයේ සහ ශ්‍රී ලංකා කණ්ඩායම අතර දෙවන ටෙස්ට් තරගය වෙලින්ටන් ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනවා. අද දෙවන දිනය සඳහා තරගය නතර කරන විට ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 26කට කඩු දෙකක් බිඳ වැටී තිබෙනවා. නවසීලන්තය පළමු ඉනිම සඳහා කඩලු 4ක් පමණක් තැවී ලකුණු 580ක් රැස් කරගෙන සිටින්නේ. ඉතින් ප්‍රබල අභියෝගයක් ශ්‍රී ලංකා කණ්ඩායමට එහි එල්ල වී තිබෙන්නේ. ඉතින් එවැනි වූ අභියෝගයක් අභියස තමයි රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමත් මෙවැනි විට රැඳී සිටින්නේ. කෙසේ වෙතත් හතරවන පන්දුවාරය ආරම්භ කරමින් සිහත් රාමනායක පළමු පන්දුවට ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. කොමනත් දිනුර කළුපහන පළමු ඉනිමේදී වේගෙන් ලකුණු රැස් කර ක්‍රීඩකයා ලකුණු 75ක් රැස් කරනවා. ඔහු පන්දු 10කදී ලකුණු 3ක්, ප්‍රමේෂ් මදුභාෂණ පන්දු 9කදී ලකුණු 7ක් රැස් කර තිබෙන්නේ. කොමනත් දිනුර කළුපහන තවමත් ඔහුගේ ආක්‍රමණශීලී ප්‍රතිහරමය ආරම්භ කර නැහැ. තවමත් සෙමින් ලකුණු රැස් කරමින් කඩුලේ රැඳී සිටීමට තමයි ඔහු උත්සාහ කරන්නේ. දිනුර කළුපහන ප්‍රථම ඉනිමේදී ලකුණු 75ක් පන්දු 69කදී ලබා ගත්තා. ඒ විතරකුත් නෙමෙයි ප්‍රමේෂ් මදුභාෂණ මහින්ද විද්‍යාලය වෙනුවෙන් පන්දු 84කදී ප්‍රථම ඉනිමේදී ලකුණු 38ක් ලබා ගත්තා. අපි දැක්කා ප්‍රථම ඉනිමේදී දිනුර කළුපහනගේ ආක්‍රමණශීලී පිටිහරබය නිසා වැඩි ලකුණු සංඛ්‍යාවකට මහින්ද විද්‍යාලයේ ලකුණු පුවරු ඔසවා තැබීමට හැකියාවක් ලැබුණා දිනුර කළුපහනට. අත වශයෙන්ම දිනුර කළුපහන ඊයේ දිනේදී ප්‍රථම ඉනිමේදී පිටියට විත් පළමු පන්දුවේදීම 4 පහරක් ලබා ගනිමින් මහින්ද විද්‍යාලයේ ඉනිම ශක්තිමත්
ඉදිරිපත් කළ ප්‍රථම පන්දුවේදීම ඇයුරින් දැඩි විශ්වාසයකින් යුතුව තමයි දිනර කළුපහන සහ ප්‍රමේශ් මදුභාෂණ ආරම්භක පිටිකරුවන් වශයෙන් අද දවසේදී කටයුතු කරන්නේ. මහින්ද විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 10යි. පෙර පන්දු යැවුවේ මල්ෂ තරුපති නිලකුණු පන්දුවාරයක්. අද දවසේදී අපි කතා කරා කොහොමද වේග පන්දු යවන්නන්ට සහ දග පන්දු යවන්නන්ට තනතිල්ලේ හැසිරවීම පිළිබඳව යනුව තවත් දවල් වන විට මම හිතනවා දග පන්දු යවන්නන්ට වඩාත් උචිත වෙච්ච තනතිල්ලක් තව හැදේවි. දග කැවෙන තනතිල්ලක් තවත් නිර්මාණය වේවි කියලා. මොකද අපි දන්නවා ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේ එදා මෙදා ඉතිහාසය තුළ දග පන්දු යවන්නන්ට වාසි වෙච්ච ඒ විතරකුත් නෙමෙයි ලෝකයේ දග පන්දු යවන්නන්ට ඉතාමත් වාසි සහගත වෙච්ච ක්‍රීඩා පිටියක්. එවරත් පන්දු රැකීමේ දුර්වලතාවයක් කල් රකින්න ක්‍රීඩකයාට රැක ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ අවසරයෙන් ලොං ස්ටොප් කලාපයේ ඔස්සේ ලකුණු 4ක් එයවරින් තවත් ලකුණු 4ක් හිමි වෙමින් මහින්ද විද්‍යාලයේ ලකුණු පුවරුව ලකුණු 14යි කඩළු බිඳුවයි. ඔසදිල ඔබ සඳහන් කළා දග පන්දු යවන්නට කොතරම් සහයෝගයක් මෙම ක්‍රීඩාංගණය දක්වනවද කියලා. වගේමයි මෙම ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ වැඩිම කළුලාභියා වන්නේ දග පන්දු යවන්නේ මුත්තයි මුරලිදරන් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරපු මෙම පුනරූපණ දර්ශනය අතරේ පහරේ මම හිතන්නේ ජනිත් කෞශාල්ට පන්දුව රැක ගැනීමට අවස්ථාවක් ලැබුවේ වේගයත් සමග. මොකද කඩුල්ල අසල තමයි පන්දු කඩුළු රකින්න රැඳී සිටින්නේ. ඉතින් සිහත් රාමනායක කඩුල්ල කෙලින් පන්දු යොමු කළ යුතුයි. කඩුළු රකින්නාට රැක ගැනීමට හැකියාව ලැබෙන අයුරින්. මොකද කඩුල්ල අසල රැඳී සිටින විට වේග පන්දු යවන්නන්ගෙන් පායින්න දෙසින් පැමිණෙන පන්දු රැක ගැනීම තරම් පහසු නැහැ සදිල. අනිවාර්යයෙන්ම පායින්න දෙසින් පැමිණෙන මද වේග පන්දු රැක ගැනීමට අසීරුයි. අපිට පෙනෙනවා මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිමේ ලකුණු පූර්ව රිච්මන්ඩ් විද්‍යාලයේ පන්දු යැවීම මල්ෂ තරුපති සිහතමනායක සූදානම් නැවතත් ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පාරක් තවමත් ප්‍රවේගකාරී පිටිහාරවේ ආරම්භ කළේ නැහැ මහින්ද විද්‍යාලයේ පිටිකරුවන්. රෝයින් නිමාව දකිනවා 4 වෙනි පන්දුවාරයේ මහින්ද විද්‍යාලයේ ලකුණු 14යි කිසිදු කඩුල්ලක් නොදෙවි. Happiness is a feeling for yourself. But joy, on the other hand, no, that's something you share. Like the last slice of pizza you've been eyeing. Could also be a much-needed getaway from the routines of every day. Or even a simple beginning to a grand story of empowerment. You see, joy is something you share with those you love and trust. මල්ෂ තරුපති ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යවන්නේ long on long off deep in wicket සහ deep square කලාපවල පන්දු රකින්නන් යොදවා තිබෙන්නේ ප්‍රමේශ් මදුභාෂණ එරෙහිව. ප්‍රමේශ් මදුභාෂණ ලකුණු 7යි පන්දු 14කදී දිනුර කළුපාන තවමත් ලකුණු 4ක් පමණයි ලබාගෙන තිබෙන්නේ. කොමනත් සදිල ඕනෑම තරඟයක ආරම්භක පිටිකරුවන්ට විශාල කාර්යභාරයක් පැවර තිබෙනවා. අපි දැක්කා මහින්ද විද්‍යාලයේ හොඳ ආරම්භයක් ලබා ගත්තා. ඒ තමයි අඩිතාලබ බවට පත් වුණේ මහින්ද විද්‍යාලයේ ලකුණු 316ක් වැනි විශාල ලකුණු සංඛ්‍යාවක් කරා රැගෙන යාමට. නමුත් රිච්මන්ඩ් විද්‍යාලයට එය කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. මොකද අධ්‍යක්ෂකයන් බහුල බවුනික මනෝහර වසර 5ක අධ්‍යක්ෂකයන් තිබෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ සමග ක්‍රීඩා කළා. ඔහුට හැකියාවක් ලැබුණේ නැහැ. එකදු ලකුණක් ලබා ගන්න. ඉතින් ආරම්භක සමතතාවයේ ලකුණු 5ක් ලෙස පමණ සටහන් වුණේ වර හොඳ පන්දු රැකීමක් පොයින්ට් කලාපයේදී දව කිරීමක් කරමින් පන්දුව රැකගන්නේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් තිබුණා. නමුත් එම පන්දු රැකීමේ දක්ෂතාවයත් සමගින් ලකුණ ලබා ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ මහින්ද විද්‍යාලීය පිටිකරුවන්ට. පොයින්ට් කලාපයේ රැඳී සිටි ක්‍රීඩකයා සිහත් රාමනායක ඉවර ඉල්ලීමක් වෙනසිරුතුමා නිහඬයි. ඔබ සඳහන් කළ ආකාරයටම ප්‍රමේශ් මදුභාෂණ සහ දිනුර කළුපහන අධ්‍යක්ෂකයන් බහුල ක්‍රීඩකයන් දෙදෙනා තාමත් ඔවුන්ගේ රිද්මයට පැමිණියේ නැහැ. ඔවුන් දෙදෙනා මනා සබඳතාවයක් ගොඩනගමින් රිද්මයට ආවයින් පසුව මං හිතනවා දවසේදී සුළු මොහොතකට පසුව ඔවුන් දෙන්නා ප්‍රවේගකාරී පිටිහරබයක නිරත වෙලා වැඩි ලකුණු සංඛ්‍යාවක් දෙවනි ඉනිම සඳහා රිච්මන්ඩ් විද්‍යාලයට ලබා දෙයි කියලා. ඊයේ දවසේදී පළමු ඉනිමේදී මල්ෂ තරුපති කඩළු ද්විත්වයක් ලබා ගැනීමට සමත් වුණා. පන්දුවාර 19යි 19ක් අවසානයේ ඔහුට එරෙහිව මහින්ද විද්‍යාලයේ ලකුණු 78ක් මල්ෂ තරුපතිට එරෙහිව ලබා ගත්තා. ලකුණු සංඛ්‍යාව ලකුණු 17යි මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිම
පන්දු අර 4යි පන්දු 4ක් අවසානයේ ඔබට නිල සජීවී විකාශය Richmond Live YouTube channel ඔස්සේ Facebook පිටුව ඔස්සේ සහ richmondlive.lk වෙබ් පිටුව ඔස්සේ නැරඹීමට සියලුම අවකාශ ඉඩ හසර වෙන්න වෙලා තිබෙනවා. නිතරින්ම අලුත් වන තොරතුරු යාවත් කාලීන වන තොරතුරු දැන ගැනීමට Richmond Live කණ්ඩායමත් සමගින් එකතු වන්න. මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 17යි සූදානම් වන්නේ නැවතත් මල්ෂ තරුපති ක්‍රීඩාගාරාන්තයේ සිට එවර තාමත් හොඳ පන්දුව ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර අපි දැක්ක මල්ෂ තරුපතිගේ පෙර පන්දු ආරයට කිසිදු ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඊටමත් මනාව විමසිල්ලෙන් යුතුව මේ අවස්ථාවේදී ප්‍රමේෂ් මදුභාෂණ සහ දිරුර කළුපහන දග පන්දියවන්නන් හමුවේ පිතිකරණයේ දෙන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන් චනුත්. ඔව් ඒ අනුව නිමාව දකින්නේ පස්වන පන්දු ආරයේ මහින්ද විද්‍යාලීය කණ්ඩායම ලකුණු 17යි. මහින්ද විද්‍යාලීය කණ්ඩායම රිච්මන්ඩ් පළමුවෙනිවට වඩා ලකුණු 113ක් ඉදිරියෙන් මම හිතන්නේ සදිල ලකුණු 96ක් ඉදිරියෙන් තමයි තරගයේ දෙවැනි ඉනිම ආරම්භ කළේ. ඉතින් ඔවුන්ට එම ලකුණු වාසියක් තිබෙනවා. ඉතින් කලබලයෙන් පන්දුවට පහර දී යුතු නැහැ. ඔවුන්ට තිබෙන්නේ පළමු පන්දු වාර කිහිපෙදී කඩුල ආරක්ෂා කර ගනිමින් ඉන්පසුව ස්ථාවර වූයින් පසුව වේගයෙන් පන්දුවට පහර දීම නැවතත් සියත් රාමනායක. එවර පහරක් එල්ල කරන බාල් ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර පන්දුව ඇදී යන්නේ හතරේ සීමාව වෙත. හතරේ සීමාව ආසන්නයේදී පන්දුව රැකගෙන බාර කරන විට ලකුණු 2ක් පමණයි. මං හිතන්නේ සදිල හතරේ පහරක් යාමට තිබු අවස්ථාවක්. නමුත් පන්දුව පිටියේ වැදුනායින් පසු නැවතත් පන්දුව නැවතුණා හතරේ සීමාවට. හතරේ සීමාවට මෙපිටින් පන්දුව නැවතුණා. හතරේ සීමාවට ළඟා වුණේ නැහැ. කෙසේ නමුත් පන්දුව නැවත බාර කරේ මල්ෂ තරුපති. ඔබට පුනරූපණය පෙනෙනවා සිහත් රාමනායි පන්දුවට හොඳ අලංකාර පහරක් අලංකාර පහරකින් ලොං ඔෆ් කලාපයට පන්දුව ඇදී යන විට පන්දුව නතර වනවා හතරේ සීමාවට මෙපිටින්. නැවතත් සූදානම් සිහත් ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ මේ. චනුත් අපි කතා කරෝතින් මේ 118 වෙනි ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමය තමයි ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී පැවැත්වෙන්නේ. ඊයේ දින ගාල්ල මහින්ද විද්‍යාලයේ නායකයා ලකුණු 100ක් ලබා ගැනීමට සමත් වුණා. ශතකයක් ලබා ගැනීමට සමත් වුණා. අපි කතා කරෝතින් රිච්මන්ඩ් මහින්ද ඉතිහාසය තුළ ශතක ලබාගත් ක්‍රීඩකයන් පිළිබඳව පොඩි හැඳින්වීමක් කරන්න පුළුවන්. ඒ අනුව අපි කතා කරෝතින් 118 වන ආදරවන්තයින්ගේ සටන පැවැත්වෙන අද දවසේදී වසර 118ක් දෙවිදුහල්හි මේ ක්‍රිකට් තරගයට ඉපැරණි ඉතිහාසයක් තියෙනවා. මේ ඉපැරණි ඉතිහාසය තුළ වැඩිම ලකුණු ලාභයා බවට පත්වෙන්නේ ගාල්ල මහින්ද විද්‍යාලයේ PHKH රණසිංහ මහතා. අපි ඊයේ දවසේ තුමන් සමගින් සාකච්ඡා කළා. ඉන් අනතුරුව වැඩිම ලකුණු ලාභයා බවට පත්වන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ කාර්යවසම් මැතිතුමා. ඉතින් ඒ අයුරින් වැඩිම ලකුණු ලාභයා බවට මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකෙක් පත්වෙද්දී අනෙක් ලකුණු 156ක් ලබා ගනිමින් කාර්යවසම් මැතිතුමා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් වැඩිම ලකුණු ලබාගෙන තිබෙනවා. මෙතෙක් ඉතිහාසය තුළ පැවති ආදරවන්තයින්ගේ මහා සංග්‍රාමවලදී ඉතින් ඊයේ දින තවත් සුවිශේෂී හැරවුම් ලක්ෂයක් තවත් ශතකයක් මේ රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ ඉතිහාසය තුළ ලබා ගැනීමට හැකි වුණා මහින්ද විද්‍යාලයේ නායකයාට. මං හිතන්නේ රිච්මන්ඩ් මහින්ද මහා ක්‍රිකට් තරගයේ ඉතිහාසයේ 16 වෙනි ශතකය. මහින්ද සහ රිච්මන්ඩ් දෙපිළේම ක්‍රීඩකයන්ගේ ශතක එකතුව බැලුවොත් 16 වෙනි ශතකය තමයි එලෙසින් වාර්තා වුනේ. ඉතින් 1998 වර්ෂයේදී තමයි තුෂාර රූපසිංහ අවසන් වරට මහින්ද විද්‍යාලය වෙනුවෙන් ශතකයක් වාර්තා කරන්නේ. ලකුණු 109ක් ලබා ගන්නවා එම තරගයේදී. ප්‍රථම ශතකය වාර්තා කරන්නේ සිරිසේන හෙට්ටගේ. එයත් මහින්ද විද්‍යාලය වෙනුවෙන් ලකුණු 155ක්. එම ලකුණු 155 වාර්තාව තමයි සදිල ප්‍රසාද් කාර්යවසම් විසින් 1972 වර්ෂයේදී ලකුණු 156ක් රැස් කරමින් විදවට්ටන්. ඉතින් එම තරගයේ දෙවනි ඉනිමේ එම තරගයේදීම මහින්ද විද්‍යාලයේ ක්‍රීඩක PHK සිංහ ලකුණු 162ක් රැස් කරමින් එම ඉනිමේදීම එම වාර්තාව නැවතත් බෙදීමට සමත් වෙනවා. ඒ විදිහට නෙමෙයි මතක් කරන්න ඕන
වයස අවුරුදු 19න් 15 කණ්ඩායමේ වත්මන් පුහුණු ධම්මික සුදර්ශන මහතා ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක්. ඉතින් එතුමා ධම්මික සුදර්ශන මහතා එවර ක්‍රීඩකයා 1995 වර්ෂයේදී ශතකයක් ලබා ගැනීමට සමත් වුණා. ඒ අනුව මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිම පන්දුවාර 6ක් අවසානයේ ලකුණු 20යි කඩුළු බිඳුවයි. රිච්මන්ඩ් විද්‍යාලයට අවශ්‍යම කඩුල්ලක් තමයි ප්‍රමේශ් මදුභාෂණ හෝ දිනුර කළුපහණගේ කඩුල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට දවා ගැනීම අත්‍යවශ්‍ය කාරණයක් බවට පත් වෙනවා. මොකද මෙම පිතිකරුවන් දෙදෙනා නැවතත් කඩුල්ලේ ස්ථාවර වුණොත් අනිවාර්යයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලය පන්දු යවන්නට මහත් හිස්සරදයක් වනු අනුමානයි. මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 96ක වාසියක් සමගින් තරගයේ දෙවන ඉනිම ආරම්භ කළේ. ඉතින් තවමත් කඩුල්ලක් දවා ගැනීමට රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට හැකියාවක් ලැබුණේ නැහැ. කණ්ඩායමේ අත්දැකීම් බහුල ක්‍රීඩකෙක් වන 19න් 15 අත්දැකීම් තියෙන ක්‍රීඩක මල්ෂ තරුපති තමයි පන්දු යවන්නේ. වර පන්දු රැකීමේ දුර්වලතාවයක් කව කලාපයේ ක්‍රීඩකයාට පන්දු රැක ගැනීමට අවස්ථාවක් නැහැ. අනුව එක් ලකුණක් ලබා ගන්නවාම පන්දුවට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 21යි පන්දු වාර 6යි පන්දු දෙකක් අවසානයේ දිනුර කළුපහන ලකුණු 9යි ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව පන්දු 18කදී ප්‍රමේශ් මදුභාෂණ ලකුණු 8යි පන්දු 20කදී මල්ෂ තරුපති සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා. ස්ලිප් ක්‍රීඩකයෙක්, පොයින්ට් ක්‍රීඩකයෙක්, එක්ස්ට්‍රා කවර් කලාපයේ ක්‍රීඩකයෙක්, එවිතරකුත් නෙමෙයි මිඩ් ඔෆ් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. සූදානම් නැවතත් මල්ෂ තරුපති ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යොමු කිරීමට විනිසුරු පසු කරමින් පැමිණෙන පන්දුවට ඒවර සාර්ථක වන්නේ නැහැ. පොයින්ට් කලාපයේ ක්‍රීඩකයා පන්දුව මනාව රැකගනු ලබනවා. මල්ෂ තරුපති වයස අවුරුදු 19න් 15 කණ්ඩායම කරන රිච්මන්ඩ් නියෝජනය අද රාත්‍රියේදී සූදානම් ඔහු සහ මහින්ද විද්‍යාලයේ ක්‍රීඩක දිනුර කළුපහන නැවතත් අබුඩාබි බලා පිටත් වීමට තුන්කොන් වයස අවුරුදු 19න් 15 අබුඩාබි ක්‍රිකට් තරගාවලිය ශ්‍රී ලංකාව, ඇෆ්ගනිස්තානය සහ බංග්ලාදේශය අතර පැවැත්වෙන තුන්කොන් වයස අවුරුදු 19න් 15 ක්‍රිකට් තරගාවලිය සඳහා ඔවුන් දෙදෙනාම අද රාත්‍රියේ පිටත් වීමට නියමිතයි. ඉතින් 118 වෙනි ආදරවන්තයින්ගේ සටන තරග කිරීමෙන් අනතුරුව තමයි ඔවුන් එයට සහභාගී වන්නේ. චනුත් එයත් අපි පැහැදිලිවම අවධාරණය කළ යුතු විශේෂිත කරුණක්. ඔව්සදිල යනුව නිමාව දකිනවා 7 වන පන්දුවාරයේ මහින්ද විද්‍යාලය කණ්ඩායම ලකුණු 23යි කිසිදු කඩුල්ලක් නොදෙවි. රිච්මන්ඩ් විද්‍යාලය කුඩාරම අසල ගාලු ක්‍රීඩාංගණයේ සවිකර තිබෙන රිච්මන්ඩ් ධ්වජ පතාකය ඔබට මේ ආකාරයෙන් දිස්වන්නේ. විශේෂයෙන්ම පළමු ධ්වජයේ එසවීම සඳහා රිච්මන්ඩ් විද්‍යාලයේ වගේමයි පළමු ධ්වජයේ එසවීම සඳහා මහින්ද විද්‍යාලයේ ශිෂ්‍ය නායකයින් විසින් එම දිනයේ පුරාවටම විශාල වෙස්ස මහන්සියක් දරුවා වුන්ගේ කැපවීම සහ අධිෂ්ඨානය හමුවේ තමයි විශාල කූඩාරමක් සහිතව අලංකාර කූඩාරමක් මෙම තොරණ නිර්මාණය කිරීමට හැකියාව ලැබුණේ. පළමු ධ්වජයේ එසවීම වගේමයි මෙම අලංකාර කූඩාරම නිර්මාණය කිරීම ඇතුළුව රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටනට සමගාමීව පවත්වන සියලුම උපසංස්කෘතික කටයුතු සඳහා රිච්මන්ඩ් විද්‍යාලයේ කාර්ය මණ්ඩලය ඒ වගේමයි ශිෂ්‍ය නායක මඩුල්ල සහ පාසල් ශිෂ්‍යයින් විශාල සහයෝගයක් දක්වනවා. ඉතින් ඒ අවසාන ප්‍රතිඵලය තමයි මෙලෙසින් ඔබට දිස්වන්නේ රිච්මන්ඩ් මහින්ද 118 වන ආදරවන්තයින්ගේ සටන. පන්දු යවන්නේ සිහත් රාමනායක ගාලු කොටපවරන්තයේ සිට ඔහුගේ 4 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ තවමත් කඩුළුලක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. කොමුණත් තරෙන් නිර්මාණමාන බලමින් සිටින්නේ කෙසේ හෝ සිහත් රාමනායකගේ පන්දුවාර තුළදී කඩුලක් ලබා ගැනීමට එවර පායින්න දෙසින් පතිත වන පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. මහින්ද විද්‍යාලයේ ආරම්භක ප්‍රතිකාර යුගලය දිනුර කළුපහන සමගින් ප්‍රමේශ් මදුභාෂණ දෙදෙනාම ලකුණු 10 බැගින් ලබාගෙන යම්කිසි ස්ථාවරභාවයක් පිටිය තුල ගොඩනගා ගනිමින් සිටිනවා කියලායි මට පේන්නේ. ජනුත් ඉතින් මෙය රිච්මන්ඩ් විද්‍යාලයට තරමක අභියෝගයක්. ලකුණු 96ක වාසියක් සමගින් තමයි මහින්ද විද්‍යාලයේ පිතිකරණ සඳහා පිටියට පිවිසෙන්නේ. ඉතින් ඔවුන් තවමත් ඒ කඩුල්ලක්වත් නොදැබී ලකුණු 24ක් අමතර ලකුණු 4කුත් සමග ලබාගෙන පිතිකරණයේ නිරත වෙමින් සිටිනවා. ඒ අතරතුර එවර පායින්න දෙසින් පතිත වන පන්දුවට
ග්ලාන්ස් කිරීමක් කරනවා පන්දුව ෆයින් ලෙග් කලාපයට ඇදී යන්නේ අතරතුර ලකුණු දෙකක් ලබා ගන්නවා පිටිකරුවන් දෙදෙනා ලොං ලෙග් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙන්නේ නමුත් ෆයින් ලෙග් කලාපයේ කිසිදු ක්‍රීඩකයෙක් රඳවා නැහැ වගේමයි තර්ඩ් මෑන් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙන ආකාරය අපට දකින්න පුළුවන් මහින්ද විද්‍යාලය පිටිකරුවන් දැන් උත්සාහ කරන්නේ කෙමෙන් ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කර ගැනීමට අපි දැක්කා පෙර පන්දුවාරයේදී දිනුර කළුපහන විසින් ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනු ලැබුවා එම යම් සලකුණක් වෙන්නට පුළුවන් වේගෙන් පන්දුවට පහර දීමට ආරම්භ කිරීම මහින්ද විද්‍යාලයේ ආරම්භක පිටිකරුවන්. අවර කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් වෙන්වන්නේ නැහැ. අටවන පන්දුවාරයේ අවසන් පන්දු දෙකයි ක්‍රියාත්මක කිරීමට සූදානම් වන්නේ. සිහත් රාමනායක මෙම තරඟ පුරාවටම තවමත් එකදු කඩුල්ලක් හෝ බිඳව හෙලීමට හැකියාවක් ලැබුණේ නැහැ වූ සොයන්නේ කෙසේ හෝ මෙම ආරම්භක පිටිකරුවන් දෙදෙනාගෙන් එක් පිටිකරුවෙක්ව කෙසේ හෝ තවාගෙන මහින්ද විද්‍යාලයට පීඩනයේ එල්ල කිරීමට මොකද මහින්ද විද්‍යාලයේ ඉන්පසුව පැමිණෙන පිටිකරුවන් හොඳින් ලකුණු රැස් කරා පළමු ඉනිමේදී විශේෂයෙන්ම දනුච ඉන්දුවර නායකයා ශතකයක් වාර්තා කිරීමට සමත් වුණා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රබල අභියෝගයක් තමයි දනුච ඉන්දුවර කියන්නේත්. ඒ වගේමයි මේ පිටිකරුවන් දෙදෙනාගේ සමතතාවයත් රිච්මන්ඩ් විද්‍යාලයට විශාල හිස්සරදයක් වනු නොඅනුමානයි. ලකුණු සංඛ්‍යාව ලකුණු 27යි ලකුණු 123ක් ඉදිරියෙන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම සිහත් රාමනායක යොමු කරන පන්දුවාරයේ තවත් එක් පන්දුවක් පමණ ඉදිරිව තිබෙන්නේ ප්‍රමේශ් මදු භාෂණ පන්දුවට පහර දෙමින් පහරක් එල්ල කරනවා එක් ලකුණක් සඳහා පැති මාරුවක් ඒත් සමගින් පන්දුවාරය නිමවට පත් වෙනවා මහින්ද විද්‍යාලය පන්දුවාර 8ක් අවසානයේ ලකුණු පුවරුව ලකුණු 28යි කිසිවෙකුත් නොදවි. කලින් සඳහන් කළා රිච්මන්ඩ් විද්‍යාලයේ යූරි කොත්තිගොඩගේ සහෝදරයා කෙවින් කොත්තිගොඩ 2017 සහ 2018 යන වර්ෂයන්හිදී මහින්ද විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරා. ඒ වගේමයි තවත් සහෝදරයින් ඉන්නවා. නුවන් රත්නායක 1999 වර්ෂයේදී රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරනවා. ඒ වගේමයි සාරංග රත්නායක 2003 වර්ෂයේදී රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරනවා. ඉතින් ආකාරයෙන් සහෝදර සුසංයෝගයන් පවතිනවා මෙම රිච්මන්ඩ් මහින්ද ආදරවන්තගේ සටන් ඉතිහාසය තුළ එක් සහෝදරයෙක්ගෙන් පන්නරය ලබාන එක් සහෝදරයාත් ක්‍රිකට් ක්‍රීඩාවට එම ක්‍රිකට් ක්‍රීඩාවට දක්ෂ පිතිකරුවන් විදියට තමයි ඇතුළු වන්නේ. ඉතින් ඔවුන් තමාගේ දක්ෂතා අපි දන්නවා මෙම පැරණි වාර්තාත් එක්ක බැලුවම ඉතාමත් හොඳ ඉතිහාසයක් තිබෙනවා රිච්මන්ඩ් මහින්ද ක්‍රිකට් ඉතිහාසය. වසර 118ක් පැරණි ප්‍රෞಢ වූ ඉතිහාසයක් තමයි රිච්මන්ඩ් මහින්ද මහා ක්‍රිකට් තරගයට මෙම ගාලු පුරවරයේ නම රැඳී තිබෙන්නේ. නැවතත් මල්ෂ තරුපති ක්‍රීඩාංගණාන්තයේ සිට මල්ෂ තරුපති දිගටම විකට් ආකාරයෙන් පන්දු යාවෙන් පිටිකරුවන්ව යම් කිසි පීඩනයක් ලක් කරන ආකාරය දකින්න පුළුවන්. එවරක් දැවි යනවා. පිටේ පිටාග්‍රේ වැදින පන්දුව කෙලින්ම පළමු ස්ලිප් ක්‍රීඩකයාට යදී යන්නේ. දෙගෙන් දෙකටම විකට ආකාරයෙන් පන්දු යාවෙන් පිටිකරුවන් පීඩනයට ලක් කිරීම ගැන අපි සඳහන් කළා පමණයි. ඉන්පසු පන්දුවේදී දැවි යනවා. කෙටි පන්දුවට කට් පහරක් එල්ල කිරීමට යාමේදී පළමු ස්ලිප් ක්‍රීඩකයාට ඉතාමත් පහසු උඩ පන්දුවක් ලබා දෙනවා. දිනුර ප්‍රමේශ් මදුභාෂණ යලසින් දැවි යන ක්‍රීඩකයා මෙන්න කඩුල්ලේ පුනරූපණය. කෙටි පන්දුව එවර ගොග්ලි පන්දුවක් යොමු කරන්නේ කඩුල්ල තුලට පන්දුව දඟ කැවෙනවා. කට් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ නමුත් සාර්ථක වන්නේ නැහැ. උත්සාහය අනුව දැවි යන ක්‍රීඩකයා ප්‍රමේශ් මදුභාෂණ පළමු ඉනිමේදී ලකුණු 38ක් රැස් කරමින් මහින්ද විද්‍යාලයේ ප්‍රථම ඉනිමට විශාල ශක්තියක් ලබා දුන් ක්‍රීඩකයා දැවි යන්නේ ලකුණු 13ක් පමණයි. ඔහු අද දිනේදී දෙවන ඉනිමේදී රැස් කරන්නේ පන්දු 29කදී යනුව මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිමේ පළමු කඩුල්ල බිඳවැටෙනවා ලකුණු පුරුව ලකුණු 29ක් ලෙස සටහන් වෙද්දී. පන්දුවාර 4යි පන්දු දෙකක් පුරාවට මල්ච තරුපති මාන පළවෙනි සිටියේ කඩුල්ලක් දවා ගන්න තින් මෙම පන්දුවේදී ගුග්ලි පන්දුවක් යොමු කරමින් ඔහු සමත් වෙනවා ප්‍රමේශ් මදුභාෂණගේ කඩුල්ල දවා ගැනීමට. මහින්ද විද්‍යාලයේ පළමු කඩුල්ල බිඳවැටුනේ ලකුණු 29ක් ලෙස ලකුණු පුරව සටහන්ව තිබෙයි. බෙඩ කඩුල්ලේ පුනරූපණ දර්ශන නැවතත් පදක්කා මල්ෂ තරුපති ලෙග් බ්‍රේක් පන්දුව පාදක පන්දුව වගේමයි ගුග්ලි පන්දු යොමු කරමින්
ප්‍රතිකරුවන්ට හරි ආකාරයෙන් පන්දුව ස්ථානගත කිරීමට ඉඩ ලබා නොදී පන්දු යවන ආකාරයෙන් එහි ප්‍රතිඵලයක් වශයෙන් තමයි කඩුල්ල තුලට එක්වරම ඔහුගේ පන්දුවේ වේගයත් සමග නග කැවුණු පන්දුවට කට්පාරක් එල්ල කිරීමට යාමේදී ප්‍රමේශ් මදුභාෂණ දෙවියන් ඉතින් මං හිතන්නේ ලකුණු 29ක් රැස් කළ ප්‍රථම කඩුල්ලට රිච්මන්ඩ් විද්‍යාලයට අභියෝගයක් වී තිබුණු ක්‍රීඩකෙක් තමයි ප්‍රමේශ් මදුභාෂණයේ අයුරින් ක්‍රීඩාගාරය වෙත හරවා යවන්නට සමත් වන්නේ රිච්මන්ඩ් විද්‍යාලය නැවතත් තරඟයට එම කඩුල්ලත් සමග නවතිරණ වෙනවා අපි බලමු ඉදිරියට කෙසේ වේවිද කියලා. කඩුල්ලේ පුනරූපණය ප්‍රමේශ් මදුභාෂණ සිතුවාටත් වඩා පන්දුවේ පිළීම මදක් වැඩි වුණා. ඉතින් ඔහු කට් පාරකට යොමුවීමට උත්සාහ කළේ කෙසේ වෙතත් පිත්තේ ඉහළ ධාරයේ වැදුණු පන්දුව ස්ලිප් ක්‍රීඩකයා අතට යොමු වන්නේ. ආකාරයෙන් දැවි ගියේ මහින්ද විද්‍යාලයේ පළමු කඩුල්ල ලකුණු පූර්ව ලකුණු 29ක් ලෙස සටහන්ව තිබියදී. මල්ෂ තරුපතගේ පස්වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ ඔහු පන්දුවාර 4යි පන්දු 3කදී ලකුණු 11කට කඩුලක් බිඳලා තිබෙනවා. හිරුණ ගාල්ලගේ නවක ප්‍රතිකරුවා පළමු කඩුල දෙවියන් පසුව දෙවන කඩුල සඳහා මහින්ද විද්‍යාලය වෙනුවෙන් පිටියට පිවිසෙන්නේ. හිරුණ ගාල්ලගේ ඉතාමත් දක්ෂ ප්‍රතිකරුවෙක්. ඔහු මෙම තරඟ තුළ ලකුණු 502ක් රැස් කරගෙන තිබෙනවා. ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව දක්වන්නේ ආනන්ද විද්‍යාලයට එරෙහිව ලකුණු 104 අර්ධ ශතක 4ක් සහ එක් ශතකයක් සමගින් ලකුණු 502ක් රැස් කරගෙන තිබෙනේ. මෙම තරඟ වාරයේදී තම දක්ෂ ප්‍රතිකරුවෙක් තම දක්ෂ දකුණත් ප්‍රතිකරුවෙක් ලෙස අපට හඳුන්වන්න පුළුවන්. ඉතින් පළමු කඩුල්ල දැවී ගියන් පසුව ඔහුගේ වගකීම වෙන්නේ දිනුර කළුපාන සමග එක්ව දෙවන කඩුල්ලට හොඳ සමතතාවක් ගොඩනගා රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට දෙවන ඉනිම බාර කිරීම උන්ට හොඳ ඉලක්කයක් ලබා දීම තරඟ ජයග්‍රහණය කිරීම සඳහා ඔවුන්ට හැකියාව තිබෙනවා යනුව නිමව දකිනවා. තරගයේ 9 වන පන්දුවාරයේ මහින්ද විද්‍යාලීය කණ්ඩායම ලකුණු 30යි එක් කඩුල්ලක් දැවි. රිච්මන්ඩ් විද්‍යාලීය ක්‍රීඩා ප්‍රේක්ෂකාගාරයයි තමත් විශාල ප්‍රේක්ෂක සංඛ්‍යාවක් අද දින මෙම 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටනේ අවසාන දිනයේ දෙවන දිනය නැරඹීමට පැමිණ තිබෙනවා. ඊයේ දිනය වගේමයි අද දිනේදී කෙසේ වෙතත් අද තිරණාත්මක අවසන් දිනේදී බොහෝ ප්‍රේක්ෂක සංඛ්‍යාවක් අපට දැක ගන්න ලැබී හවස් යාමය වන විට තරගයේ තිරණාත්මක හෝරා කිහිපයේදී බොහෝ ප්‍රේක්ෂක සංඛ්‍යාවක් මෙම ගාලු නගරයට රැස් වූ අද්දුටුවා 2019 වර්ෂයේදී කඩලු 6ක ජයග්‍රහණයක් ලබාගත් රිච්මන්ඩ් විද්‍යාලයේ කඩලු 6ක ජයග්‍රහණයක් ලබාගත් තරගයේදීත් ඉතාමත් විශාල ප්‍රේක්ෂක සංඛ්‍යාවක් එම තරගයෙන් ආරම්භීමට පැමිණ තිබුණා. පන්දුවාර 9ක් අවසානයේ ලකුණු 30යි එක් කඩුල්ලයි. කියන්න. ඒ අවස්ථාවේදී හතරේ පාරක් එම හතරේ පාර හිරුණ ගාල්ලගේටයි. ඔහු මුරුදුන් 3 වන පන්දුවෙන්ම හතරේ පාරක් එල්ල කරමින් හොඳ ආරම්භයක් ලබා ගන්න බහුගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 5යි පන්දු 3කදී මහින්ද විද්‍යාලයේ ලකුණු පූර්ව ඉහළ නැගෙනවා. ලකුණු 34යි එක් කඩුල්ලයි. දිනුර කළුපාන අනෙක් අන්තයේ රැඳී සිටින්නේ ඔහු තමයි රිච්මන්ඩ් විද්‍යාලයේ තිබෙන අනෙක් අභියෝගය. මෙන්න පෙර හතරේ පාරේ පුනරුපන දර්ශන එවර කවර් ඩ්‍රයිව් පාර පිටේ පිට අග්‍රයේ වදින පන්දුව තර්ඩ් මෑන් කලාපය හරහා හතරේ සීමාව වෙත ඇදියන්නේ පන්දු රකින්නෙක් පැමිණියා පන්දුව රැක ගැනීමට. නමුත් අවස්ථාවක් ලැබෙන්නේ නැහැ පන්දුව රැක ගැනීමට. හිරුණ ගාල්ලගේ හොඳ ආරම්භයක් ලබා ගත්තේ හතරේ පාරක් එල්ල කරමින් සියත් රාමනායකට එරෙහිව. මහින්ද විද්‍යාලය ලකුණු 130ක් ඉදිරියෙන් රිච්මන්ඩ් විද්‍යාලය පළමු ඉනිමට වඩා සියත් රාමනායක නැවතත් සූදානම් ගලුකොට පෞරාන්තයේ සිට පන්දු යැවීමට රවුන්ඩ් ඕවර් ද විකට් ආකාරයෙන් වර කෙටේ පන්දුවට පසුපාද ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්න. සියත් රාමනායක යොමු කළ පළමු පන්දුවට බහිරුණ ගාල්ලගේ එල්ල කරනවා
පහරක් එම පන්දුව ඇදී ගිය 4 සීමාවට ඉතින් මහින්ද ලකුණු පුරා ලකුණු 4ක් දක්වා ඉහළ නැගිද්දී නැවතත් පන්දුවට පහර දෙන්නේ දිනුර කළු පහන ලකුණු 12ක් ලබාගෙන පිටියේ රැඳී සිටින ක්‍රීඩකයා කඩුල් රකින්න කඩුල් අසලම රඳවා සිටින අතරතුරේ ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඉතින් මෙන්න පන්දුව එවර ඉහලින් පන්දුව ඇදියන්නේ පායින දෙසින් පතේ වන පන්දුව ලොංග් ලෙග් කලාපයේ ක්‍රීඩකයා වෙතට පන්දුව ඇදියන්නේ එක් ලකුණයි ඒ අතරතුරදී විද්‍යාලයේ රිච්මන්ඩ් පළමුවෙනිමට වඩා ලකුණු 131ක් 132ක් ඉදිරියෙන් තමයි දැන් පසුවන්නේ. අපි දැක්ක කවිෂ හැම පන්දු යවන්නේ එක පන්දු යවනකොට තර්ඩ් මෑන් කලාපයේ සහ ලොංග් ලෙග් කලාපයේ සෑම් විටම හතරේ සීමාව වසල පන්දු යවන්නේ යොදවන ආකාරය විශේෂයෙන්ම පායින දෙසින් පන්දුයම තමයි රිච්මන්ඩ් විද්‍යාලයේ දක පන්දු යවන්නන්න විශාල වශයෙන් අනුගමනය කරපු ක්‍රියාමාර්ගය. මොකද පායින දෙසින් පන්දු රකින්නන් ස්ථානගත කරමින් ඔවුන්ට පහරකට යාමට ඉඩ සලස්වා එමගින් උඩ පන්දු ලබා ගැනීම වේ යුතුයි ඔවුන්ගේ සැලැස්ම. කොමුණත් දිනුර කළුපාන සමගින් හිරුණ ගාල්ලගේ මේ වන විට කඩුල්ලේ රැඳී සිටින්නේ. තවත් කඩුල්ලක් දබා ගතොත් අනිවාර්යෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයට හැකියාව තිබෙනවා මහින්ද විද්‍යාලීය කණ්ඩායමට දැඩි පීඩනයක් එල්ල කරන්න. මොකද දිනුර කළුපාන කඩුල්ලේ ස්ථාවර වුණොත් එය රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට තරම් හොඳ අවසානයක් වෙන එකක් නැහැ. මොකද දිනුර කළුපාන ප්‍රථම ඉනිමේදී ඒ ගොඩනගුණු ඒ සමතතාවත් සමගින් ඔහු රැස් කළ ලකුණු 75 සමගින් හොඳ විශ්වාසයකින් තමයි පන්දුවට පහර දෙන්නේ. එවරත් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ පන්දුව මිඩෝන් කලාපයට ඇදියන්නේ උත්සාහ කරන්නේ කෙසේ හෝ ලකුණු 4ක් ලබා ගැනීමට ඉහළින් පන්දුව යොමු කරලා පන්දු අර 10ක් අවසානයේ මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිම ලකුණු 37යි එක් කඩොල්ලයි. යතුරුතුර විස්තර විචාර කොටේ වෙනසක් ඉංග්‍රීසි බසින් විස්තර විචාරය ගැනීම සඳහා මයික්‍රොෆෝනය බාර ගන්නවා තිසත් කාර්යවසම් සහ මොහමඩ් අම්රිහට. Thank you, Janut. Mahinda College now 38 for 1, replying to Richmond's first innings score of 220. Mahinda College, first innings, 316 for 8, they declared. And then Richmond in reply were bowled out for 220, and now Mahinda at 38. The first wicket to fall down was Pramesh Madhubhashana, caught it slip. Good afternoon, Namri. Good afternoon, Tisat. Mahindians already with a match lead of 135. Once again, a shortland delivery. Easily played to the mid-wicket region for a single, and with that the over comes to an end. After 11 overs bowled, Mahinda College 40 for the loss of 1 wicket.
මේ පණිවිඩය අනාගතයෙන් හෙට ජයගන්න අදම සූදානම් වෙන ඔබට ගැලපෙන්නේ අනාගතය හා වර්තමානය එකතු වෙන තැනක්. ස්ලිප් 2023 අයදුම්පත් භාර ගැනීම ආරම්භුණා. පරිගණක ඉංජිනේරු ව්‍යාපාර ගෘහ නිර්මාණ ශිල්පය හා අලංකරණය ප්‍රමාණ සමීක්ෂණ නීතිවේදය මනෝවිද්‍යාව හෙද මූල්‍ය ගණිතය ජෛව තාක්ෂණය අධ්‍යාපන ආගන්තුක සත්කාර තුළු දේශීය විදේශීය උපාධි පාඨමාලා රැසක් ස්ලිප් හෙට දකින ඔබ වෙනුවෙන්. Sihat Ramanayaka from the goal forward end. Right arm over the wicket for right-handed batsman. Hiruna Mandela plays it for a single. It has been a contrasting start from Dinra Kalupahana in this innings. We saw Tisat in the first innings, he was off to a rapid start, but in this innings so far, he just has managed 14 of 26 deliveries. I mean, obviously, if they are pushing for a victory, I'm sure a change of intent is around the corner from the Mahinda College. Yeah, I think so too. Yes, he did play super attackingly on the first day, but a more conservative approach right now. But yeah, certainly, if they are to push for a win, I think Dinra needs to go nuts. A full and delivery, this time nicely played for the third man region just for a single. At the moment it seems like Mahindians are content with the singles, no rash shots so far. So something contrasting I saw between the Richmond and Mahinda innings were how well the fast bowlers bowled. In the Richmond innings, that's the Mahindian fast bowlers were a bit more consistent. They got into a rhythm a bit quicker than the Richmondites were able to get to. And I don't think Sihat Ramanayaka is bowling at his absolute best right now, because he is very good when he is at his best, but right now he just hasn't found his rhythm yet. At the moment, it just seems like Mahindians are easily milking the runs for themselves. I mean, obviously there are so many deep fielders, so many gaps available for the batsmen. So they are just picking their gaps, starting to build their innings slowly. I mean, of course, they have scored 40 plus runs from 11 overs, but still, I don't think this is gonna continue, or this intent gonna continue for too long. I mean, at some point they would try to target and hit as much as boundaries as possible. So if Mahinda are to go for a win, when do you think they should declare? And what score should they declare for? Well, they would like to bowl at least one complete session for the Richmondites. So I think they are going to continue their innings up until tea. So within that period, I'm sure they would try to maximize the lead as much as possible. I mean, they have already started this innings with a lead of 96. So that's a huge, huge lead when we take into the context of this game, which is just a 2-day game. So in a 2-day game, to take a lead of 96 is a huge, huge advantage. So we've got about 1.5 hours till tea, and I think the lead is 140. Maybe get to 200 or 220 a half an hour before tea, and try and get 2 wickets before tea. That leaves them with a whole session to get. That depends on how much wickets you take, but 8 or 10 wickets. It's also going to depend on what Mahinda thinks as a lead which is out of the reach of Richmondites. I mean,
they obviously would want to get a lead where they are 100% sure that the Richmondites aren't going to achieve it. So they would try to get a lead of at least 200, I believe. And if they can get or achieve that lead before tea, I mean, we have got a game in our hands. Just pushed in a little quicker from Malcha Tarupati. A special thanks to papare.com, our broadcast partner, providing us the connection to bring you the live coverage of the 118th Lovers Quarrel. And special thanks to Haddon National Bank Assurance and also Grand Highway Resort, KFC, Blue Line and our sounds partner Taranga Sounds, and Ratna Furniture. Huge thanks to them for making this possible for us. And with that, an over from Malcha Tarupati comes to an end. After 13 overs bowled, Mahinda College 46 for the loss of 1 wicket. ආදරේ ජීවිතයට ළඟයි. සමීපයි. පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත්. විශ්වාසය කියන්නේ ලොකු වගකීමක්. අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HMB Assurance Supreme Health Unlimited. සැමට ඉහලින් හොඳම සෞඛ්‍ය සැලසුම. Happiness is a feeling for yourself. The joy, on the other hand, no, that's something you share. Like the last slice of pizza you've been eyeing. Could also be a much-needed getaway from the routines of every day. Or even a simple beginning to a grand story of empowerment. You see, joy is something you share with those you love and trust. And that is why we make banking enjoyable. HNB, a joy to bank with. මේ පණිවිඩය අනාගතයෙන් හෙට ජයගන්න අදම සූදානම් වෙන ඔබට ගැලපෙන්නේ අනාගතය හා වර්තමානය එකතු වෙන තැනක්. ස්ලිප් 2023 අයදුම්පත් භාර ගැනීම ආරම්භුණා. පරිගණක ඉංජිනේරු ව්‍යාපාර ගෘහ නිර්මාණ ශිල්පය හා අලංකරණය ප්‍රමාණ සමීක්ෂණ නීතිවේදය මනෝවිද්‍යාව හෙද මූල්‍ය ගණිතය ජෛව තාක්ෂණය අධ්‍යාපන ආගන්තුක සත්කාර තුළු දේශීය විදේශීය උපාධි පාඨමාලා රැසත් ස්ලිප් හෙට දකින ඔබ වෙනුවෙන්. There's a look at the Mahindian batting card right now. It's Dinuda Kalupahana, who played really well in the first innings, who's going at a healthy rate, and Hiruna Galle. Pramesh Madhubhashana was the first wicket to fall for Mahinda. He was edged and taken at first slip. Not much to see in the Richmond bowling card. It was Malcha Tarupati who broke through. And Sihat Ramanayaka, he hasn't been at his best, but he's still been all right. So the crowds are certainly filling in a bit more than the morning session right now. It's about 2 o'clock in the afternoon here in Sri Lanka if you're watching abroad. It's a very good sight to see. I'm also sure, Tisa, that a lot of our boys also must be attending today's game, being a Saturday. It must be a holiday for them. I mean, they come from all around the country to witness this Lovers Quarrel. I'm sure all boys from abroad will also just schedule their holidays so that they can come to the Lovers Quarrel and meet up with their old friends.
Sihat Ramanayaka to continue his spell from the golf end. Once again down the leg. I mean, this has been the problem of Richmond College this time. They would bowl a couple of good deliveries, but they have been unable to persist with that line and length. Once in a while, they are dishing those poor deliveries, which is allowing the batsman to get out of the pressure, or whatever the pressure the Richmond Knights would be able to create from the dot balls they have been bowling. So it's really important for them not only to bowl dot balls, but to keep bowling them for a prolonged time. Yeah, it doesn't matter if you build up pressure for 4 balls and you give one loose delivery so the batsman can get off strike. So you have to just be persistent on that line and let that you've been bowling for that last 4 deliveries. That's how you can build up pressure on the batter and just make him make a mistake. One slip in place for the right-handed batsman, Hiruna Galle. The second wicket partnership between Dinra Kalupahana and Hiruna Galle reads at 17 right now. I'm sure that the Mahindians would love to keep it growing so that they can build on the lead that they have got so far. Once again, nicely whipped around the hip for a couple of runs, this time by the bats of Hiruna Galle. This is what we have been talking about, Tisat. They bowled a dot ball in the previous delivery, and once again the bowler was wavered. It was easy picking for the batsman once again. I'm not sure what the approach is from the Mahindians right now, because they aren't seeming to be accelerating at this moment, this particular moment. I'm sure they will start to do that in some time. I mean, Tisat, this has been a match which is full of surprises. Who thought that the Mahindians would come out all guns blazing in the first innings? So let's wait and see. I mean, I have to applaud one thing. The planning of Mahindians have been top-notch throughout the game. Yeah, when Dinara Kalupahana came in opening, I think it took Richmond off guard, and because he's an all-rounder, and when he just started attacking that tad bit, I think it really took them off guard. They didn't know what to do when they started attacking. They maybe were expecting them to block it out 100 overs and get 100 runs. That's what they might have been expecting, but I think it's credit to the Mahindian coach and captain and all of the team for executing their plans. Apart from that little partnership between Marsha Tarupati and Count Nirmana, I believe that the whole match was dominated by the Mahindians. Count Nirmana steaming in to bowl his final delivery. A dot ball to end the over, and with that the 14 over comes to an end. After 14 ball, Mahinda 1 wicket lost for 48 runs. Marsha Tarupati. I think he's bowling a better length and line right now than his fast bowlers. He's just tossing it up. He is used to bowling a little flatter than he is right now, but he's just tossing it up and giving a bit of flight and inviting the batter to just go for it. He also has been the sole wicket taker for Richmond College in this innings, the second innings of the Mahindians. I mean, personally, he is having such a wonderful Lovers Quarrel here. He scored a brilliant 80-odd, and he seems to be delivering with the ball too. Something I saw from last year when Marsha Tarupati was bowling, he was bowling wrong-uns at least twice an over. But this time, he's bowling his leg break more consistently,
sometimes he goes like 2 overs until he blows a wrong and on a slider. So I think that's smart from Marshall Tarupati because this isn't a one day. And in Test cricket, that's the most important thing, that you're consistent, and sometimes you might surprise the batter with a slider, a flipper, or something like that. A leg spin, a difficult art to master. I mean, it's much harder to control when you're bowling leg spin instead of off spin. Once again, a ripper from the bowler, a bit of turn. Slowly but surely, the goal pitch is showing signs of spin, Tisat. Yeah, I agree with that, but still, I think still it's a good batting wicket. If you bat well and you're patient enough. It was an outside edge, was it? It was an inside edge, I believe. Lucky that the ball didn't go on to hit the stumps. Another over comes to an end after 15 bowled. Mahinda College 51 for the loss of 1 wicket. Mahinda College just scoring over just about 3 runs per an over. They have brought up their team half century too. The man on strike, Dindra Kalupa, 119 from 39 deliveries. Once again, happy to rotate the strike. Though the faster bowlers haven't given away a lot of runs, I don't think they've threatened the batters enough. Of course. I mean, we have to feel for the faster bowlers too, Tisat. I mean, there have been no assistance, but the Mahindian faster bowlers showed us that even if there's no assistance, if you keep bowling to a plan and keep attacking those off-stump or full-stump line, you still can reap rewards. Yeah, you gotta bring your effort. You have to bring your A game when you're playing this kind of match. I remember in 2019, even when Richmond were approaching the victory, Nipun Malinga was into like his 9th or 10th over in his spell, and he was still bowling with that same energy that he started with in the first day. It also comes down to the fitness level of certain individuals too. Fitness is such an underrated aspect of this game. I mean, there have been more and more talk about that over the recent years. Meanwhile, we also have to mention about our silver sponsor, Angel Beach Club. Without the effort and support of these sponsors, this live broadcast would be impossible for us to bring to you. If you're abroad or even in Sri Lanka, come around to Unnavatna and visit Angel Beach Club and have a stay. And that's behind square leg and runs away for 4 again on the thigh and flicked away very easily by the batter. And another boundary for Mahinda. It must be frustrating for the skipper more than anyone. When you've bowled 4 good bowls and you give away a boundary like that so easily, it makes you change the field. Sometimes it plays with your head. You have to think about how much they're going to score. You have to think about limiting their run flow, other than the wicket, of course. So it's not easy for the captain when your bowler isn't really bowling to the field. And especially Tisat, if you have got a packed offside field, you have to stick to your line and length. You just can't dish out deliveries onto the pad of the batsman. Yeah, looking at the field, he's expected to bowl at that 4th stump or top of off line, and he's just sometimes drifting towards leg side.
A full and delivery on that occasion, no chance of a single for the batsman. There's a look at the boundary again, just swipes across this Hiruna Galle, not in any discomfort at all. We were talking about the 2019 quarrel. So you were part of Richmond Live back then? I was back then a part of Richmond Live. I still can remember this time. I was, I think, having a walk with one of my friends around the ground. When I came down from the wing, everyone is talking about how the match is going to end in a draw. But suddenly, in a matter of few hours, Richmond College was approaching victory. I will come back to that in the next over. With that delivery, the 16th over comes to an end. Mahinda College 57 for the loss of 1 wicket. අපට 40යි ඔබට තුතුබුදයි ඔබේ පවුලේ ලී බඩු මහ ගෙදර රත්න ෆර්නිචර් හිරිමුර ගාල්ල විශේෂ මිල අඩු කිරීම අත්විඳින්න ඔබත් එන්න රත්න ෆර්නිචර් කරාපිටිය පාර හිරිමුර ගාල්ල Master Tarupati to continue his spell. As I was mentioning in the previous over Tisat, that innings Tavisha Abhishek played, it was just a blockbuster innings. No one was expecting such an innings and it just came out of nowhere. And if I'm not mistaken, the first innings on 2019 was won by Mahinda College. They had a lead going into the second innings, am I right? Yeah, not a huge lead, but they had won the first innings. And when it was tea on day 2, we were thinking maybe it's a draw, maybe Mahinda win. Is it the end of the Mahindian drought? That's what people were thinking. And towards the middle of tea, it was more balanced towards a draw. And then came that man, Tavish Abhishek, and the rest is history. Of course, Tisat, a last over finish. It was an exciting as it can get. I still can remember, Richmond College needed like 9 or something from the last over. And Tavish Abhishek got a boundary from the first delivery and then a couple of runs or something like that. And when Richmond needed 4 or something of 3 deliveries and rare full toss, a lawful toss ball by Nipun Malinger. And when we consider the form that Tavish Abhishek was at that moment, he was never going to miss it. Meanwhile, another poor delivery from Master Tarupati. This is just too easy for the batsman. You were trying to be unbiased on this coverage, but just tell me how it felt when it was 4 of 4, just 4 balls left in the day. Where were you and what did you feel when Tavish Abhishek hit it away for 4? Well, almost all the line members were edge of the boundary line gathered together. The cheering was so loud that even we cannot hear what the person next to us was speaking. Everyone was cheering, everyone was so absorbed in the match. Dilum Sudhira got out 2 or 3 hours before and then Sadhu Mendes came to the crease. Almost everyone was tapping the back of Dilum Sudhira and Sadhu Mendes when he was coming into the pitch. It was like the hope of the entire school was resting on the players' middle. So if all of you were on the boundary line, who was doing the coverage? Jahan Jayasuri and Lakindukari Wasam. It was just a brilliant piece of commentary at the end of
the match by Lakunda Karyavasama. I mean, he was just screaming from the edge of his throat. Yeah, I didn't hear any words when he was commentating at the end. I just heard screaming, that's it. The emotions are so high this time. I mean, you just have to experience that. I mean, words cannot describe the feelings. I mean, at the end of the day, they are school students too. I mean, they are going through that emotion, and it just came out in a rage, I believe. Couldn't understand a word he was saying at the end. But you did get the message, Tisat. Yeah, I did get his emotion. You couldn't stop your inner Richmondite coming out when your team is winning, right? I mean, not only winning, I mean, let's say that the team was winning from the beginning. I mean, you just prepare for such a win. I mean, it was so unexpected. I mean, no one was expecting Richmond College to win that big match. It was so much unexpected that everyone was just over the moon at that occasion. Yeah, I remember in the tents, it was absolutely packed on that day, and everyone was screaming at the top of their voice. You couldn't not hear what the guy on the other side of you was saying. You just heard your own voice and the sound of everyone as a whole. That's all you heard. You heard the cheering and stuff. Well, of course, the Mahinda tent was a bit subdued at that point. I mean, at the other end of the coin, I mean, they were also not expecting that. I mean, they were in such a comfortable position at the end of day one. I mean, it was like only two results was possible at the end of day one. Either a Mahinda win or a draw. A Richmond win was like completely out of the equation, but this is a funny game. You never say never. Yeah, the Richmondites have been, well, Richmond as a whole have been lucky that they've won 3 Lovers Quarrels between 2010 and 2020. I don't know what it feels like when you haven't won one since 2008. It must be tough for sure. I mean, all those supporters who has been turning in numbers since then, I mean, they were all hoping for a Mahindian win, but at the very last night, I believe that they have got a good chance here. I mean, let's talk about the present. I mean, all those past victory and past glory, it's a thing of the past. They are not going to help you anymore. So, speaking about the current context, I mean, Mahindians should aim for a victory here. I mean, they are in such a great position after all those years. I mean, after all those misery they have to go through, finally they seem to have, they seem to be having a realistic chance of claiming the trophy back. I mean, meanwhile, the over comes to an end. Mahinda College 65 for the loss of 1 wicket. අපට 40යි ඔබට තුතුපුදයි ඔබේ පවුලේ ලී බඩු මහ ගෙදර රත්න ෆර්නිචර් හිරිඹුර ගාල්ල විශේෂ මිල අඩු කිරීම අත්විඳින්න ඔබත් එන්න රත්න ෆර්නිචර් කරාපිටිය පාර හිරිඹුර ගාල්ල There's a change of bowling from the pavilion end. It's Tarinder Nirmal who'll come on over the wicket. Let's just park 2019 aside. I think the time is certainly approaching for Mahinda to grab the trophy back for them, because their team is as strong, I think, or I'd say equally as strong as Richmond College, and that one runs down to the fine leg boundary. And that is another boundary for the batter. It's 69 now, the Mahindian innings. I think they should try and motor now. I mean, this must be the perfect start that they were planning for. I mean, after having a lead of about 100, now they have extended their lead past 150, and currently the lead reads at 165. So if they can get the lead past 200 before tea time,
I mean, obviously they are going to attack all guns out when the Richmond Dice come out to bat again. So say that Mahinda get to a lead of 200 by T. You've got, say, 35 or so overs in the last session. Do Richmond go for it, or do they block it out? I feel like if such a scenario occurs, I mean, I feel like Richmond Dice is going to go and get that target if it is possible. I mean, they are going to come out to bat and assess what the conditions are like once again. And if they can get a good 5 or 6 overs early on, I think they would try and go for it too. I mean, that's the kind of target that the Mahindians would want to set up the Richmond Knights. I mean, if let's say that they get a target around 250 with 20 overs remaining, I mean, they would know for sure that the Richmond Knights aren't going to go and try to get that. So they would just block it out, which means there would be just minimal chance of picking up a wicket. But instead of that, if they can give a target around 200 to achieve for around 30 or 35 overs, it's like scoring 6 runs per an over, which is really, really achievable. So that kind of a target would be really, really teasing for the Richmond Dice, which might bring out some aggressive shots and loose shots alike from the batsmen. Yeah, as a spectator, I'd rather see that than them blocking it out in the last session. Maybe they'll lose because clearly Mahinda College have played better than Richmond have in this encounter. But I think I'd rather see them try and go for that target if they are set one. I'd like them to see that rather than a draw. Yeah, maybe they'll knock us over. Not us, but Richmond over. So it's 71 for 1 after 19. As I just continue where we stopped in the previous over, maybe my other Richmond Dites wouldn't really agree with me, but I'd rather like them to go after the runs that they've been set, if they are, of course, set one, rather than them dink it and block it out. Maybe I don't think people will think badly of them if they try and chase it, because it's the intent we're after a good match rather than just a boring old game. Of course, this is what I mean. After all, you don't get a chance or an opportunity to win a Lovers Quarrel each and every year they play. I mean, in some years, some teams they tend to dominate the game. In another year, another team tend to dominate the game. So a target around 230 plus overs is certainly an opportunity that the Richmond Dites would like to gain, but at the same time, it's not going to be easy for them. The Mahindans, they just have been on top of the game in every aspect of the game that they have been playing so far, be it batting, bowling or fielding. They just seems to be unstoppable, apart from that one drop catch of Martha Tarupati, the fielding also have been on point from the Mahindians. So if they can set a target around 200,
I mean, Mahindians obviously would have a better chance of getting the Lovers Quarrel trophy back to their den. So just about a month ago, it was England versus New Zealand from Wellington. I think it was the second test, and England were in such a dominant position, but they went for that attacking mindset that Brendan McCullum has set in their team's culture, and they declared at such a point that New Zealand can still win, but England can still win as well. But yeah, New Zealand did win that in a rather spectacular manner, but I don't think that will really just they won't feel bad about how they lost. They weren't outplayed by New Zealand. It was just that they were attacking. They could have gone for the draw very easily, and they chose to try and win it out of a position that didn't look like it was winnable. Meanwhile, that was a wonderful shot from Hiruna Galle to the point region. Another boundary for him to end the over, and with that boundary, the over comes to an end. Mahinda called it 76 for the loss of 1 wicket. Meanwhile, there's going to be a change in commentary. It's once again time for Sadil Tisaraka and Chanu Jawihan to continue the commentary in Sinhala. ලකුණු සංඛ්‍යාව ලකුණු 76යි කඩොල්ලයි මහින්ද විද්‍යාලීය කණ්ඩායම පන්දු අර 20ක් අවසානයේ දිනවල කළුපහන තාමත් ප්‍රවේගකාරී පිටිකරණයක දෙන්නේ නැහැ. ඔහු කඩොල්ලේ රැඳී සිටමින් හිරුණ ගාල්ලගේට වේගෙන් පන්දුවට පහර දීමට අවස්ථාව ලබා දී තිබෙන්නේ හිරුණ ගාල්ලගේ. පළමු කඩොල්ල දැවී ගියන් පසුව පෙඩියට පිවිසි ක්‍රීඩකයා ලකුණු 35යි පන්දු 39කදී නැවතත් සූදානම් තරින්ද ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 76යි ඒ කඩොල්ලයි. යනුව පළමු ඉනිමට වඩා ලකුණු 172ක් ඉදිරියෙන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. නැවතත් සූදානම් තරින්ද නිර්මාල් නායකත්වය. එවර කල් රකින්න ක්‍රීඩකයාට පන්දුව පතිත වන්නේ. අද දවසේදී මේ වන විට දැඩි අවරශ්මියක් ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියට පතිත වනවා. කෙසේ නමුත් දෙවිදුහල්හි පාසල් සිසුන් ඔල්වරසන් ලබා දෙමින් දෙවිදුහල්හි ක්‍රීඩකයන් දිරිමත් කරන ආකාරයක් අපට දැක් ගැනීමට පුළුවන්. එවර ඉක්මල් ලකුණක් සඳහා පැතිමාරුව ආරම්භක පිතිකරුවා වශයෙන් දිනුර කළුපහන තවමත් පිටිහරබේ නිරත වනවා. දිනුර කළුපහන පන්දු 55කදී ලකුණු 25ක් ලබා ගනිමින් හිරුණ ගාල්ලගේ අනෙක් අන්තයේ පන්දු 39කදී ලකුණු 33යි. දෙවන කඩොල්ල සඳහා සමතතාවයේ ලකුණු 48ක් දිනුර කළුපහන සහ හිරුණ ගාල්ලගේ අතර මෙවන විට ලකුණු 173ක් ඉදිරියෙන් සිටින්නේ රිච්මන්ඩ් විද්‍යාලීය පළමු ඉනිමට වඩා එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර තරින්ද නිර්මාල් නායකයා දෙවන පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ. ඔහු පළමු ඉනිමේදී කඩොළු 3ක් බිඳහෙලීමට සමත් වුණා මහින්ද විද්‍යාලීය කණ්ඩායමේ. නමුත් රිච්මන්ඩ් විද්‍යාලයට සිටින හොඳම තුන්ගරියව ක්‍රීඩකෙක් තමයි තරින්ද නිර්මාල් කියන්නේ. ඉතින් නායකත්වයේ වගකීම ඔහු උත්සාහ දරන්නේ කෙසේ හෝ එවර කඩොල්ලක් කෙලින්ම පන්දුව වදින්නේ කඩුල්ලේ අනුව දෙවියනවා. මහින්ද විද්‍යාලයේ දෙවන කඩුල්ල තරින්ද නිර්මාල් නායකයා දෙවන පන්දු වාරය ක්‍රියාත්මක කරමින් මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ දෙවන කඩුල්ල හෙළනවා. දෙවියන ක්‍රීඩකයා හිරුණ ගාල්ලගේ ලකුණු 35කට කඩුල්ලේ දිගින් දිගටම රැඳී සිටි ක්‍රීඩකයා මෙන්න කඩුල්ලේ පුනරූපණය. එවර කෙටිම් දඟ කැවීමක් ඇත්තෙම නැහැ. පන්දු පිටිකරුවාට හරියාකාරව පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. පිටතට යනුව දෙවියනවා හිරේ ලකුණු 35ක් ලබාගෙන සිටි ක්‍රීඩකයා පන්දු 41කින් ලකුණු 77යි කඩුළු 2යි මුළු ලකුණු සංඛ්‍යාව 4 පාරවල් 4ක් සමගින් ඉතාම ශිෂ්ට ඉනිමක් මහින්ද විද්‍යාලය දෙවනි ඉනිමට පන්දුවට පහර දීමේ වේගය ලකුණු 80
පන්දුවට පහර දීමේ වේගය 86.4 කරඳවා ගනිමින් අනගි සහායක් ලබා දුන්නා දෙවන කඩුල්ල වෙනුවෙන් දිනුර කළුපහනට. පුනරූපණය එවර තරින්ද නිර්මාල් කෙලින්ම කඩුල්ලේ රැඳෙන පන්දුව හිරුණ ගාල්ලගේට මට අවබෝධ කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ පන්දුවේ දෝලනය. කෙසේ වෙතත් දෙවන කඩුල්ලේ ගාල්ල මහින්ද විද්‍යාලයේ යනුව ලකුණු සංඛ්‍යාව ලකුණු 77යි කඩුළු 2යි. කෙසේ නමුත් තවමත් අභියෝගයේ රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට ඉතාමත් හොඳ තියුණු ලකුණු සංඛ්‍යාවක් ඉදිරියෙන් ඉන්නවා දෙවන ඉනිම සඳහා මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. දිනර කළුපහන ආරම්භක පිතිකරුවා වශයෙන් තවමත් පිතිහරබේ නිරත වෙනවා. දිනර කළුපහන අධ්‍යක්ෂ බහුල ක්‍රීඩකයෙක් විතරකුත් නෙමෙයි මහින්ද විද්‍යාලයේ නියෝජනය කරන වයස අවුරුදු 19න් 15 ශ්‍රී ලංකා කණ්ඩායමේ නියෝජනය කරන මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයෙක්. ඉතින් දිනර කළුපහන නව සලස්මක් සමගින් ආරම්භක පිතිකරුවා සමග සබඳතාවයක් ගොඩනගා ගනිවිද. සූදානම් නව පන්දුවාරයක ආරම්භම ක්‍රියාත්මක කිරීමට දෙවන්දුවාරයයි ක්‍රියාත්මක කිරීමට සූදානම් වන්නේ ගාලු කොටපවරාන්තයේ සිට ඉතාමත් දක්ෂ පන්දු යැවීමක් පසු පන්දුවාරයේදී අවසාන පන්දුවට හිරුණ ගාල්ලගේ කඩුල්ල දවා ගැනීම මම හිතන්නේ ආම් පන්දුවක් යොමු කරේ තරින්ද නිර්මාල් විසින් වර පන්දුව දඟ කැවුනේ නැහැ. පිතිකරුවා සිතූ තරම් මම හිතන්නේ දඟ කැවීමක් ඇදයි කියා සිතා තමයි පන්දුවට පහර එල්ලක ආරක්ෂාකාරී පහර පසුපාදයට ගොස් නමුත් පිට ඉන්නේ දැවටෙනවා පන්දුව අනුව හිරුණ ගාලගේ මම හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට දෙවනි නිමේදී හිසරදයක් වූ ක්‍රීඩකෙක් කියලා හඳුන්වන්න පුළුවන්. මොකද දෙවන කඩුල්ල වෙනුවෙන් පිටිට පිවිසෙලි තමත් වේගයෙන් ලකුණු රැස් කළා පන්දු 41ක දී ලකුණු 35ක්. කෙසේ නමුත් දිනුර කළුපහන තවමත් කඩුල්ලේ රැඳී සිටිනවා. ඊටමත් සෙමෙන් පන්දුවට පහර දෙමින් වර පිතිකරුවාට යම් කිසි ආබාධ තත්වයක් ඇති වී තිබෙන්නේ මදකට තරඟයෙන් නතර කර තිබෙනවා. දිනර කළුපහන පාදයේ යම් කිසි ආබාධයක් ඇතිව තිබෙනවා. මහින්ද විද්‍යාලයේ ප්‍රථම ආධාර ඛණ්ඩය ඔහුට ප්‍රතිකාර කරනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 77යි කඩලු 2යි. දිනර කළුපහන සමගින් නවක පිතිකරුවා මහින්ද විද්‍යාලයේ ලකුණු ප්‍රමේශ් මදුභාෂණ ප්‍රථම කඩොල්ල ලෙසින් දැවියන්නේ අද දවසේ දෙවන ඉනිමේදී මහින්ද විද්‍යාලයේ ලකුණු 13කට මල්ෂ තොරපතගේ පන්දුවකට සිහත් රාමනායක අතට උඩ පන්දුවක් ලබා දෙනවා පළමු ස්ලිප් ක්‍රීඩකයාට. ඉන්පසුව හිරුණ ගාල්ලගේ සමගින් දිනුර කළුපාන හොඳ සමතතාවක් ගොඩනගනවා දෙවන කඩොල්ල සඳහා. ඔහු දැවී යනවා ලකුණු 35කට. ඉතින් මෙන්න රිච්මන්ඩ් විලිය පන්දු යැවීම මල්ෂ තොරපති පන්දුවාර 9යි තමත් හොඳ පන්දුවාර සංඛ්‍යාවක් ක්‍රියාත්මක කළා. ලකුණු 25කට එක් කඩොල්ලයි. තරින්ද නිර්මාල් නායකයා තමාගේ දෙවන පන්දුවාරයේදී මහින්ද විද්‍යාලයේ දෙවන කඩොල්ල විදවට්ටානේ. ඔහු ලකුණු 7කට එක් කඩොල්ලයි. කිසිදු පන්දු යවන්නෙක් නිලකුණු පන්දුවාර යොමු කරන හැසදිල ටෙස්ට් තරගයකදී සාමාන්‍යයෙන් නිලකුණු පන්දුවාර එකක් හෝ දෙකක් අනිවාර්යෙන් පන්දු යවන්නෙක් යොදවනවා. ඉතින් එයින් පෙනියන්නේ මහින්ද විද්‍යාලීය පිතිකරුවන් අතරේ පහරවල් වලට සෑමීටම උත්සාහ නොකලත් කෙසේ හෝ එක ලකුණ දෙක ලකුණ ලබා ගැනීමට උත්සාහ දරන ආකාරයක් අපිට දැක පුළුවන්. කෙසේ නමුත් නවක පිතිකරුවා ලෙස පිටියට පිවිසෙන්නේ නායකයා දනුච ඉඳුවර තමයි පිටියට පිවිසෙන්නේ ප්‍රථම ඉනිමේදී වසර 25කට පසුව ශතකයක් වාර්තා කළ ක්‍රීඩකයා මහින්දේ වෙනුවෙන්. දනුච ඉඳුවර සමගින් දිනුර කළුපහන තමයි මේ වෙලාවේ පිටියේ රැඳී සිටින ක්‍රීඩකයන් දෙත්වය. අදකීම් බහුල මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් දෙපළක්. ඔවුන්ට පුළුවන් වෙනවා නම් සබඳතාවය නගා ගැනීමට තවත් ලකුණු කිහිපයක්ම මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිමට එක් කිරීමට හැකි. එය ප්‍රබල වශයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට දැඩි අභියෝගයක්. කෙසේ වෙතත් දිනුර කළුපහන නැවතත් සූදානම් පිතිහරබේ නිරත වීමට සූදානම් වන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. දිනුර කළුපහන අපි පෙර තරගයේදී කතා කරපු ලකුණු 75ක් ලබා ගත්තා සිය ප්‍රථම ඉනිමේදී. තවමත් දෙවන ඉනිමේදී ක්‍රීඩා සිටින ආරම්භක පිතිකරුවා වශයෙන් පැමිණ කඩලු දෙකක් බිද වැටි තිබියදීත් ඔහු තමන්ගේ රිද්මයට අනුකූලව ඉතාමත් හොඳින් පන්දුව ග්‍රහණය කර ගනිමින් නිසි අයුරින් පන්දුව මනාව වටහා ගනිමින් පිතිහරබේ නිරත වන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. දැඩි අවුරශ්මිය මැද වුණත් මහින්ද විද්‍යාලයේ සිසුන් රිච්මන්ඩ් විද්‍යාලයේ සිසුන් 0 වරසන් ලබා දෙමින් දෙවිදුහල්හි ක්‍රීඩකයන්
මේ වෙලාවේ උද්‍යෝගමත් කරන ආකාරය අපට දැක ගැනීමට පුළුවන්. ඒ විතරකුත් නෙමෙයි දෙවිදුහල්හි ආදි ශිෂ්‍ය කුඩාරම්වල මේ පාසල් දිත්වේ ක්‍රීඩකයන්ට උල්වරසල් ලබා දෙමින් තමන්ගේ ජයගෝසා නංවන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. නැවතත් සූදානම් ගාලු කොටු පෞරාන්තයේ සිට විනිසුරු පාසු කරමින් යන පන්දුව අලංකාර කව ඩ්‍රයිව් පහර රැකගත් ලබනවා කව කලාපයේ සිටි ක්‍රීඩකයා ලකුණු සංඛ්‍යාව ලකුණු 77යි. පන්දු යවන ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් කවිදු නිම්හාර. ඊයේ දවසේදී කිසිදු කඩුල්ලක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ වේග පන්දු යවන ක්‍රීඩක කවිදු නිර්මාණයට. කෙසේ වෙතත් අද දවසේදී ඔහුගේ පන්දුවේ රිද්මය ගැන අපි කතා කළොත් ෆුල් ටොස් පන්දු වැඩිපුර වැටුණා. කෙසේ නමුත් ඔහු මනාව රිද්මයට පන්දු යොමු කරනවා. මහින්ද විද්‍යාලයට ප්‍රබල අභියෝගයක් වන පරිදි ග්ලාන්ස් කිරීම පන්දු ඇදී යන්නේ ඩිෆයිල් එක් කලාපයට. ඩිෆයිල් එක් කලාපයේ ක්‍රීඩකයා පන්දුව නැවත යොමු කරද්දී ලකුණක් කරා පැතිමාරු වුණා. ලකුණු සංඛ්‍යාව ලකුණු 78යි. ඔබට පෙනෙනවා මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යයන් තමන්ගේ ඔල්වරසන් ලබා I remember when we were staring photo. Don't forget the way you look. තවත් එක් පන්දුවක් ඉදිරිව තිබෙනවා වෙසි දෙවන පන්දුවාරේ ලකුණු 174ක් ඉදිරියෙන් මහින්ද විද්‍යාලීය කණ්ඩායම රිච්මන්ඩ් විද්‍යාලීය පළමු ඉනිමට වඩා දනුජ ඉදුවර නායකයා ප්‍රථම ඉනිමේ ශතකයක් වාර්තා ක්‍රීඩකයා තමයි කඩුවේ රැඳී සිටින්නේ පිටිකරන අන්තයේ ගාලු කොටපවරන්තයේ සිට සූදානම් කවිඳු නිර්මාණ උපනායකයා පන්දු යොමු කිරීම සඳහා එවර හොඳ පන්දුවක් පායින දෙසින් පතිත වන පන්දුවට ග්ලාන්ස් කිරීමක් කරනවා පන්දුව ඩිප් ස්කෝර් එක් කලාපයට ඇදී යන්නේ එක් ලකුණක් පමණයි අවසරයෙන් ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ. ඒ අනුව නිමාව දකිනවා 22 වන පන්දුවාරයේ ලකුණු 79යි කඩුල 2යි මහින්ද විද්‍යාලීය දෙවන ඉනිම. මහින්ද විද්‍යාලීය කුඩාරම සංගීතයට සම්බන්ධ වෙමින් ඉතාමත් උද්‍යෝගයෙන් තරගමේ නරඹන ආකාරය අපට දකින්න පුළුවන් ආදිශිෂ්‍යයින් විශාල ප්‍රමාණයක් මහින්ද විද්‍යාලීය කුඩාරමේ වගේමයි රිච්මන්ඩ් විද්‍යාලීය කුඩාරමෙත් රැඳී සිටින ආකාරය අපට දකින්න පුළුවන්. එවර පන්දු රැකීමේ දුර්වලතාවයක් කඩළු රකින්නාට පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාව ලැබෙන්නේ නැහැ. කතරේ සීමාව අසලදී පන්දුව නතර කර ගන්නවා. කෙසේ නමුත් ප්‍රතිකරුවන් දෙදෙනා අතරතුර කඩළු අතර දිව යනවා. එවර පන්දුව නිදැල්ල යාමට ඉඩ හැරියේ. ඊටමත් විශාල පිළීමක් තිබුණා පන්දුවේ. පන්දුව නිදැල්ල යාමට ඉඩ හැරියත් කඩළු රකින්නාට පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. පන්දුවේ වේගයත් සමග හතරේ සීමා වස්සලටම පන්දුව ඇදී ගියා. අමතර ලකුණු දෙකක් එකතු වෙනවා රිච්මන්ඩ් මහින්ද විද්‍යාලීය ලකුණු පුවරුවට. ලකුණු 81යි කඩළු 2යි මහින්ද විද්‍යාලීය නිම පන්දුවාර 22යි පන්දු දෙකක් අවසානයේ.
තවත් එක් ලකුණක් ලබා ගන්නවා. විශේෂයෙන්ම සතිල පායින දෙසින් පන්දු යැවීම තමයි බොහෝ විට පන්දු යවන්න අනුගමනය කළ ක්‍රියාමාර්ගය. අපි දැක්කා ජනිත් කෞශල් අද දිනේදී දෙවිකාරය පායින්නේ කෙලිම පන්දුව වදින්නේ වෙන පෙර පන්දුව පුනරූපන දර්ශනය. වයිට් කලාපෙන් පන්දුව ඇදී යන්නේ. රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට ප්‍රබල අභියෝගයක් එල්ල කිරීමට මහින්ද විද්‍යාලයේ කණ්ඩායම සූදානම් වන්නේ. තවමත් කඩළු දෙකක් පමණයි දැවි ගොස් තිබෙන්නේ මහින්ද දෙවන ඉනිමේ. තරින්ද නිර්මාල පන්දු යවන ක්‍රීඩකයා ක්‍රීඩාගාරාන්තයේ සිට කෙසේ නමුත් ලකුණු 178ක් ඉදිරියෙන් සිටින්නේ මහින්ද විද්‍යාලය. එවර ඉදිරිපාදයට ආරක්ෂාකාරී පහර ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අනුව පන්දු වාර 23ක නිකින්නේ ලකුණු 82යි කඩළු 2යි මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. හස් 22 ශිෂ්‍යත්ව විභාගයෙන් දිය නිවරුන්ගෙන් ලංකාවෙන්ම ප්‍රථමයා ගාල දිස්ත්‍රික් ප්‍රථමයා මාතර දිස්ත්‍රික් ප්‍රථමයන් හම්බන්තොට දිස්ත්‍රික් ප්‍රථමයා ඇතුළු දකුණේ සියලු ප්‍රථමයන්ට සවිය වෙමින් දහසකට ආසන්න දරු පිරිසකට සමත්වීමට අත්වැල සැපයූ ලංකාවේ වැඩිම දරුවන් පිරිසක් ආයතනිකව සම්බන්ධ වන දැවැන්ත වැඩසටහන් පෙළක් නිර්මාණය කළ කුමාර ජනප්‍රිය ගුරුතුමන්ගේ 2023 හතරස්වැනියේ දරුවන් වෙනුවෙන් ඇරඹෙන නව පන්ති පෙළ සම්බන්ධ වීමට දරුවාගේ නම හා පාසල 076 අංකයට WhatsApp කරන්න. ශිෂ්‍යත්ව උපකාරක පන්ති කලාවේ ශ්‍රී ලාංකේය සංනාමය කුමාර ආරම්භයේ සිටම මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ සැලසුම සාර්ථකව ක්‍රියාත්මක කිරීමට නායක ධනුෂ ඉන්දුවර ඇතුළු එම කණ්ඩායමට හැකියාව ලැබුණා. එකසිය 18 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ මහා ක්‍රිකට් තරගාවලිය ගාල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පැවැත්වෙන අතරවාරයේ රිච්මන්ඩ් ලයිව් අපේ කුටිය වෙත සාදරයෙන් සහ ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා ගාල්ල මහින්ද විද්‍යාලයේ ගරු විදුහල්පති අතුල විජේවර්ධන මැතිතුමා. ඔබතුන් සාදරයෙන් යුතුව පිළිගන්නවා අපේ වැඩසටහනට. ගරු විදුහල්පතිතුමනි 118 වන ආදරවන්තයන්ගේ මහා ක්‍රිකට් තරගය තමයි ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේ මේ වන විට පැවැත්වන්නේ. අද දෙවන දිනය මහින්ද විද්‍යාලය තාමත් හොඳින් ක්‍රීඩා කරමින් රිච්මන්ඩ් විද්‍යාලයට දැඩි අභියෝගයක් ලබා දෙමින් තිබෙන්නේ. ඉතින් මොන වගේ හැඟීමක්ද මොන වගේ අදහසක්ද තියෙන්නේ 118 වෙනි ආදරවන්තයන්ගේ මහා ක්‍රිකට් තරගාවලිය සම්බන්ධයෙන්? ඇතැන්ම 118 වෙනි ආදරවන්ත සටනේ කියන එක මම දකින්නේ විදුහල් දෙක අතර ඉතා සුහද සංග්‍රාමයක් විය යුතුයි. 117ක් පුරාවට මේ ඉතාමත් හොඳින් ඒ ආකාරයෙන් පැවතිච්ච නිසා තමයි 118 කියන එක අපිට සාර්ථක කරගන්න ලැබිලා තියෙන්නේ. ඉතින් එම තරඟයද ඉතාමත් සුහද සුයාමයක් වුණා නම් අපි අතර ඒක තමයි මම හිතන්නේ විදුහල්පතිවරු දෙන්නම විදියට අපේ ඒකායන අභිප්‍රාය.
ඔව් ගරු විදුහල්පතිතුමනි මෙවර පූර්ණ සත්කාරකත්වය 118 වන ආදරවන්තයින්ගේ මහා සටන වෙනුවෙන් දරන්නේ ගාල්ල මහින්ද විද්‍යාලය. ඉතින් ගාල්ල මහින්ද විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමා වශයෙන් මොන වගේ සූදානමක්ද? ඒ විතරකුත් නෙමෙයි මොන වගේ අභියෝගද ආවේ? ඒ විතරකුත් නෙමෙයි කොහොමද සත්කාරකත්වය දරන්න සූදානම් වුණේ? පාසල පැත්තෙන් අපි පරිපාලනය පැත්තෙන් කතා බහ කරෝති. ඔව් 118 වෙන මෙම තරඟාවලිය සඳහා මම සූදානම් වුණේ 117 වන තරඟය අවසන් වුණ මොහොතේ ඊගව දවස් ඉඳලම තමයි. මම 117 වන තරඟයට සහභාගී වුණේ මහින්ද විද්‍යාලයේ විදුහල්පති වෙලා පළවෙනි තරඟය. ඒ අවස්ථාවේදී මම දැක්කා රිච්මන්ඩ් විද්‍යාලයේ අපි බොහොම ලිමිටඩ් තරඟයක් පැවතුනේ සහභාගීත්වය අඩු. නමුත් ඒ දරපු උත්සාහයන් සහ ඒ දේවල් මම දැක්කා. ඉතින් ලොකු අභියෝගයක් තිබුණේ. ඒක නිසා මම 118 කියන එකට සූදානම් වෙන්නේ 117 අවසන් වෙච්ච ඊගව දවසේ ඉඳලා ග්‍රවුන්ඩ් බුකින් ඉඳලාම ඔක්කොම දේවල්. ඉතින් රටට ආර්ථිකය බොහොම අයහපත් තත්ත්වයක පවතින අවස්ථාවක දරුවන්ගේ ආර්ථිකය බොහොම අයහපත් අවස්ථාවක තියෙන. ඉතින් බොහොම අභියෝගයන් මැද්දේ තමයි මෙම තරගය සාර්ථක කරගන්න කටයුතු කරනලා තියෙන්නේ. විශාල වේදමක්. ඒ වේදම කොහොමද සපයගන්නේ ආදි වශයෙන් ඒ සඳහා අනුග්‍රාහකයන් ලොකු දායකත්වයක් ලබා දුන්නා. ඒ වගේම විද්‍යාලය පැත්තෙන් ගත්තාම දරුවන්ගේ සහ දෙමාපියන්ගේ ආශිෂ්‍යයන්ගේ දායකත්වය ඉතා හොඳින් ලැබුණා. ඔබ දකින මෙම සුන්දර තරඟාවලිය නිර්මාණය වෙන්නේ ඒ යට වූ විශාල කැපකිරීම් රාශියක එකතුවක් විදිහට තමයි. ඔව් ගරු විදුහල්පති කැපකිරීම් වල ප්‍රතිඵලයක් විදිහට තමයි මේ දිනේදී ඒ වගේම අද දිනේදී සාර්ථකව මේ අයුරින් 118 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලිය ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පැවැත්වීමට මෙලෙස අපිට හැකියාව ලැබෙන්නේ. ගරු විදුහල්පතිතුමනි දැන් අපි මහින්ද විද්‍යාලයේ මෙවර සත්කාරකත්වයේ දරන ප්‍රධාන පාසල. ඉතින් කොහොමද ආදි ශිෂ්‍යයන්ගෙන් මේ විතරකුත් නෙමෙයි පාසල් සිසුන්ගෙන් මෙවැනි විශාල කාර්යයක් සිදු කරන්න ලැබුණු දායකත්වය ඒ විතරකුත් නෙමෙයි පරිපාලනයේ වශයෙන් මොන වගේ දායකත්වය ලැබුණේ 118 වෙනි ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියට මහින්ද විද්‍යාලය. මේකදී මම මුලින්ම මතක් කරන්න ඕන මෙම ක්‍රිකට් තරගාවලිය සූදානම් කිරීමේදී අංක 1ට මට දායක වෙන්නේ මගේ අධ්‍යයන සහ අනධ්‍යයන කාර්ය මණ්ඩලය නියෝජිත විදුහල්පතිතුමන්ලා සහකාර විදුහල්පතිතුමන්ලා ඇතුළු කණ්ඩායම තමයි ලොකුම බර දරාගෙන දිවාරය නොබලා මේ වැඩේ කරන්නේ. ඇත්තටම කිව්වොත් එහෙම වුන් නිදි මරපු රාත්‍රී ගාන කොච්චරද කියන එක මම දන්නේ නැහැ. ඒ වගේම ඔවුන් निराහාරව මේ සඳහා කැපවෙච්ච වේල් ගාන කොච්චරද කියලා කියන්න බෑ. ඒ තරම් ලොකු කැපකිරීමක් කරා. ඒ වගේම මගේ ශිෂ්‍ය නායක මණ්ඩලය ඇතුළු දරුවන් අතිවිශාල කැපකිරීමක් කරා මේ සාර්ථක කරගන්න. ඔවුන් වෙච්ච මහන්සිය මගේ ඇස් දෙකෙන් දැක්කා. ඉතින් ඔවුන්ට ඇත්තටම මම විශාල වශයෙන්ම මේ කරපු මේ කැපකිරීම වලට මගේ කෘතවේදීත්වය ඉතා ඉහළින් පුද කරනවා. ඒ වගේම ආශිෂ්‍ය කියලා ගත්තම ප්‍රධාන ආශිෂ්‍ය සංගමය හැරුණුකොට අපේ තියෙනවා ජූනියර් ඔබ් එකක් තියෙනවා. ඒ පිරිස ඇතුළු ආශිෂ්‍ය කණ්ඩායම් 38ක විශාල ප්‍රමාණයක් අපිත් එක අත්වල බැඳගෙන මේ ගමන යන්න ලොකු දිරියක් වුණා, ශවියක් දුන්නා. අද ඇවිල්ලා තියෙනවා මේ තරඟය නරඹන්න ඉතා අතීතයේ පටන් මෙම ක්‍රීඩාංගණයේ වාර්තා තබපු ක්‍රීඩකින් දක්වාම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ සියලු දෙනාගේම අනුභවමය දායකත්වයේ ප්‍රතිඵලයක් තමයි අපි අද භුක්ති විඳින්නේ. මම මේක අවස්ථාවක් කරගන්නවා ඒ සියලු දෙනාටම මගේ ගෞරවනීය ස්තුතිය තහිලින්ම පුද කරන්න. ඔව් ගරු විදුහල්පතිතුමනි ඊට පස්සේ අපි කතා කර ගරු විදුහල්පතිතුමා ප්‍රකාශ කරා 2019 වර්ෂයෙන් අනතුරු අපි මේ වගේ ප්‍රේක්ෂකාගාරයකින් යුක්ත පාසල් සිසුන්ගෙන් යුක්තව තමයි අපි ප්‍රථම වරට 2019න් පස්සේ 2019 අවුරුද්දෙන් පස්සේ මෙලෙස පවත්වන්නේ. කොවිඩ් නිසා අපිට බැරි වුණා. අපි ගිය අවුරුද්දේ 117 වෙනි ආදරවන්තයින්ගේ සටන පැවැත්වුවේ ප්‍රේක්ෂකයන්ගෙන් තොරව. ඉතින් ඒත් එක්කම ඔබතුමන්ගෙන් අහන්න කැමතියි රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියත් එක්ක බැදුණු උපසංස්කෘතීන් රසක් තියෙනවා.
රිච්මන්ඩ් මහින්ද සුහද විවාදය, ඒ විතරකුත් නෙමෙයි පාපැදි සවාරිය, අද උදෑසන රිච්මන්ඩ් විද්‍යාලයේ ආදරණීය ගුරු බවතුන් මහින්ද විද්‍යාලයේ වෙත පියමැන තේපැන් සංග්‍රහයට, අද හවස මහින්ද විද්‍යාලයේ ගුරු බවතුන් රිච්මන්ඩ් විද්‍යාලයේ කූඩාරම් වෙත පැමිණෙනවා තේපැන් සංග්‍රහයට. ඉතින් මේ අන්‍යෝන්‍ය වශයෙන් තියෙන සුහදත්වය, ඒ විතරකුත් නෙමෙයි දෙවිදුහල්හි තියෙන ඒ උපසංස්කෘතීන් අපි කැමැති දැනගන්න ඔබතුමන්ගේ අදහස ඒ පිළිබඳව. ඇත්තටම මේ වර්තමානයේ බිග් මැච් කියලා ගත්තම ඔබට දකින්න ලැබෙන්නේ පුතේ පාසල් අතර මහ විශාල ගැටුමක්. අවසන් වෙන්නේ විශාල ගැටුම් වලින්. නමුත් මම අතිශයින්ම සතුටු වෙනවා විදුහල්පතිවරු හැටියට අපි දෙදෙනා අතර තියෙන සුහදතාවයට නොදෙවෙනි සුහදතාවයක් විද්‍යාල දෙකේ ආචාර්ය මණ්ඩල, දරුවන්, ආශිෂ්‍යයන් අතර තියෙන සුහදතාවය. ඒක හරි වටිනවා. මේ උපසංස්කෘතින් සියල්ල ආරක්ෂා කරන්න ලැබිලා තියෙන්නේ ඒ කැපකිරීම තුළ. ඉතින් ඔබ කිව්වා වගේම අපි පාපත් සවාරින් ආරම්භ කරගෙන සුහද විවාදය, ඊට පස්සේ ආශිෂ්‍ය තරංගය ආදි වශයෙන් යන දීර්ඝ ගමනක දීර්ඝ සංස්කෘතින් රසක ඔබ තුළ තියෙන ෆස්ට් ෆ්ලැග් එක දාන එකේ ඉඳලම තියෙනවා වෙනම සංස්කෘතියක් තියෙනවා. ඉතින් මේ දේවල් මේ ආකාරයෙන් පවත්වාගෙන ලැබිලා තියෙන්නේ ඒ හැමෝගෙම දායකත්වය, ඒ හැමෝගෙම තියෙන සුහදශීලී පසුබිමත් එක්ක අපි ඇත්තටම මම අධ්‍යාපන අමාත්‍යාංශයේ ක්‍රීඩා අධ්‍යක්ෂකයෙක් වගේම දකුණු පළාතේ බස්නාහිර පළාතේ හිටපු ක්‍රීඩා අධ්‍යක්ෂකයෙක් විදිහට මම ඔබ විද්‍යාල දෙක අතර තියෙන මේ සුහද ගනුදෙනුවට මගේ කෘතවේදීත්වය මම පළ කරනවා. මේ මුළු රටටම ආදර්ශයක් වේවායි කියලා මම ප්‍රාර්ථනා කරනවා. Thank you. බෙහෙම ස්තුතියි ගරු විදුහල්පතිතුමනි. ඉතින් රිච්මන්ඩ් ලයිව් අපේ කණ්ඩායමත් සමග නිල සජීවී විකාශය සමගින් සම්බන්ධ වුණේ ගල්ල මහින්ද විද්‍යාලයේ ගරු විදුහල්පති අතුල විජේවර්ධන මැතිතුමන්. ඔබතුමන්ට නැවත වරක් මම ස්තුතිය පුද කරනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 89 කඩලු 2යි තේපැන් සංග්‍රහය සඳහා තරගය මතකට නතර කර තිබෙනවා. සජීවී විකාශය සමග රැඳී සිටින්න අපේ රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම. ආදරේ ජීවිතයට ළඟයි, සමීපයි. පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත්. විශ්වාසය කියන්නේ ලොකු වගකීමක්. අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HMB Assurance Supreme Health Unlimited. සැමට ඉහලින් හොඳම සෞඛ්‍ය සැලසුම. ගානුපුරවරේ වැඩිම සිසුන් පිරිසක් සහභාගී වන විශ්වාසනීයම කෙමිස්ට්‍රි පන්තිය මලිත් ජයරත්න. මලිත් ජයරත්න.
in photo. Don't forget the ආදරේ ජීවිතයට ළඟයි. සමීපයි. පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත්. විශ්වාසය කියන්නේ ලොකු වගකීමක්. අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HMB Assurance Supreme Health Unlimited. සැමට ඉහලින් හොඳම සෞඛ්‍ය ගෞරවපුරවරේ වැඩිම සිසුන් පිරිසක් සහභාගී වන විශ්වාසනීයම කෙමිස්ට්‍රි පන්තිය මලිත් ජයරත්න. මලිත් ජයරත්න. ලසුම
118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තනගේ සටනේ දෙවන දිනේ තේපානෙන් අනතුරුව නැවතත් තරගය ආරම්භ වුණා. ඉතින් තරගය ක්‍රියාත්මක කරන අතරවාරයේ අපිත් එක්ක ඉන්නවා විස්තර විචාරක කොටිය රිච්මන්ඩ් විද්‍යාලීය ආදි ශිෂ්‍ය සංගමයේ ගරු ලේකම් හසේලද සිල්වා මැතිතුමන්. ඉතින් ඔබතුමන්ට බෙහෙවින් ස්තුතියි අපිත් එක්ක මේ අවස්ථාවට එකතු වුණාට. ඉතින් ඔබතුමන්ගේ මුලින්ම අහන්න කැමති රිච්මන්ඩ් විද්‍යාලය සහ මහින්ද විද්‍යාලය අතර 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටන ගිය වසරට වඩා මෙම වසරේදී ප්‍රේක්ෂක සහභාගීත්වයෙන් යුතුව තමයි තරගය ක්‍රියාත්මක වන්නේ. මෙම වසරේ මහින්ද විද්‍යාලය තමයි සත්කාරකත්වය දරන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මෙවැනි තරගයක් ක්‍රියාත්මක වෙද්දී දෙපාර්ශ්වයෙන්ම සහයෝගීතාවය අත්‍යවශ්‍යයි. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයේ අධිශිෂ්‍ය සංගමයේ පැත්තෙන් මොන වගේ දායකත්වයක්ද මෙම තරගය සංවිධානය කිරීමේදී ලැබුණේ? සුබ සන්ධ්‍යාවක් චනුත්. ඇත්ත වශයෙන්ම මම ප්‍රථමයෙන්ම ස්තුතිවන්ත වෙන්න කැමතියි මේ රිච්මන්ඩ් ලයිව් කණ්ඩායමට ඔබ කරන කාර්යභාරයට ඒ වගේම මෙහි මේ සඳහා අපට ආරාධනා කිරීම සම්බන්ධයෙන්. ඇත්තටම කිව්වොත් චනුත් පසුගිය වසරේදී අපි මහා ක්‍රිකට් තරගය පැවැත්වුවත් ඒ අවස්ථාවේදී ප්‍රේක්ෂක සහභාගීත්වයකින් තොරව තමයි මහා ක්‍රිකට් තරගය පවත්වන්නට යෙදුනේ. ඉතින් මම හිතන්නේ වසර 3ක විතර කාලයකට පස්සේ තමයි මෙම සියලුම අංග සහිත අංග සම්පූර්ණ මහා ක්‍රිකට් තරගයක් ගාල්ල ප්‍රදේශයේ පැවැත්වෙන්නේ. ඉතින් ඒක නිසා ඊටාම අධික ප්‍රේක්ෂක සංඛ්‍යාවක් පැමිණීමට නියමිතයි. එම නිසා මම හිතනවා ඇත්තටම අපේ විද්‍යාල දෙකම ඊටමත් සහයෝගයෙන් කටයුතු කරා. අපි මහින්ද විද්‍යාලයත් රිච්මන්ඩ් විද්‍යාලයත් මෙම සංවිධානය කටයුතු කරන අතරවාරයේදී ඒ අවස්ථාවේදී මහින්ද විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමයෙන් ඒ වගේම මහින්ද විද්‍යාලයේ විදුහල්පතිතුමා ආචාර්ය මණ්ඩලය ඇතුළු එම කණ්ඩායම ඒ වගේම අප විද්‍යාලයේ විදුහල්පතිතුමා ආචාර්ය මණ්ඩලය ඒ වගේම විධායක කමිටුව ආදිශිෂ්‍ය සංගමයේ මේ සියලු දෙනා ඊටමත් සහයෝගයෙන් කටයුතු කරා. ඒක නිසා අපිට මේ ඊටමත් අලංකාරවත් අන්දමින් මේ අභියෝගය ජය ගන්නට පුළුවන් වුණා කියලා මම හිතනවා. ඔව් ඒ වගේමයි රිච්මන්ඩ් සහ මහින්ද විද්‍යාලය අතර මහා ක්‍රිකට් තරගයට සමගාමීව උපසංස්කෘතික අංග රසක් ක්‍රියාත්මක කරනවා. අපි දන්නවා ප්‍රථම ධාච එසවීම, රිච්මන්ඩ් මහින්ද සුහද විවාදය, ඒකාබද්ධ පාපති සවාරිය, රත පෙළපාලිය වගේ විශේෂ සංස්කෘතික අංග රසක් ක්‍රියාත්මක වෙනවා. ඉතින් මෙම කටයුතු සංවිධානය කිරීමේදී අපිට පෙනී යනවා. ඒ වගේමයි රිච්මන්ඩ් විද්‍යාලයේ සහ මහින්ද විද්‍යාලයේ කූඩාරම් දෙක සංගීත සංදර්ශන මැදේ තමයි සියලුම ප්‍රේක්ෂකයන් තරගය නරඹන්නේ. ඉතින් මෙම කටයුතු සංවිධානය කරනකොට ආදිශිෂ්‍ය සංගමයේ පැත්තේ සහයෝගය අත්‍යවශ්‍යයි. ඉතින් එම කටයුතු සංවිධානය කිරීමේදී මොන වගේ අභියෝගද පැමිණියේ? එම අභියෝග කළමනාකරගත්තේ කෙසේද ඔබතුමන්ලා? රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටන කියලා කියන්නේ ඇත්තටම දකුණු පළාතේ ගත්තොත් ඒක උපසංස්කෘතියක් වගේ දෙයක්. මුලින්ම මාර්තු 1 වෙනිදා රිච්මන්ඩ් විද්‍යාලයේ ෆස්ට් ෆ්ලෑග් එක දාලා තමයි මේ වැඩ පටන් ගන්නෙ. එදා ඉඳලා ඒ වගේම ශිෂ්‍ය නායකයෝ ආරම්භ කරනවා කූඩාරමේ කටයුතු කූඩාරම හදන්න. ඊට පස්සේ අනිත් ෆ්ලෑග්ස් දානවා. මේ වගේ මෙහෙම ගිහිලා තමයි අන්තිමටම අවසාන වශයෙන් අපි මේ අවසාන ප්‍රතිඵලය වන මහා ක්‍රිකට් තරගය දකින්නේ. ඒ මහා ක්‍රිකට් තරගය වටා බැඳුණු ගොඩක් අංග තියෙනවා චනුත්. ඇත්තටම කිව්වොත් අවසාන සතිය ගත්තොත් සැනකෙලි සතියක් වගේ බිග් ඩිබේට් එක, සයිකල් පැරේඩ් එක, වෙහිකල් පැරේඩ් එක, ඒ වගේ ගොඩක් අංග මේකත් එක්ක එකතු වෙලා තියෙනවා. ඉතින් අපිට මෙම කාර්යභාරය කරනකොට අපිත් එක්ක ඉන්න විධායක කමිටුවේ ඉන්න මාත් එක්ක වැඩ කරන ගොඩක් තරුණ ජවයේ තියෙන තරුණ ආදිශිෂ්‍යයන් විශාල ප්‍රමාණයක් මෙහා එක්රොක් වෙලා ඉන්නවා. ඉතින් අපිට තියෙන එකම ශක්තිය තමයි ඒක. ඒ තරුණ ශක්තියත් එක්ක අපිට මෙම අභියෝගය ජය ගන්නට හැකි වුණා. අනිවාර්යයෙන්ම අය සඳහන් කළා වගේ සියලු දෙනාගේම කැපවීම සහ අධිෂ්ඨානය මත තමයි මේ සියලුම දේම තීරණය වෙන්නේ. ඉතින් අය කිව්වාගේ අද අය ඇවිල්ලා ඉන්නේ අපේ ලයිව් කණ්ඩායමේ මැදිරියට. ඉතින් ලයිව් කණ්ඩායම විශාල පරිශ්‍රමයක් දරනවා මෙම රිච්මන්ඩ් මහින්ද මහා ක්‍රිකට් තරගයේ සජීවී විකාශනය සියලුම ප්‍රේක්ෂකයන්ට ලබා දීමට. අයියාගේ අදහස මොකද්ද? රිච්මන්ඩ් ලයිව් කණ්ඩායමේ මෙම කැපවීම සහ සියලුම වැඩ කටයුතු පිළිබඳව අයියාගේ අදහස මොකද්ද?
රිච්මන්ඩ් ලයිව් කරන කාර්යභාරය අතිවිශිෂ්ටයි. ඇත්තටම මම හිතන්නේ අවුරුදු 10කට අවුරුදු 10ක් සම්පූර්ණ වෙන මේ කාලය වෙන විට රිච්මන්ඩ් ලයිව් පටන් අරගෙන ඉතින් මනුර පසින්දු ඒ වගේම මේකත් එක්ක වටා එක්රොක් වෙච්ච ගොඩක් ආදිශිෂ්‍ය පිරිසක් එකතු වෙලා තමයි ස්ව උත්සාහයෙන් ස්ව ශක්තියෙන් තමයි මේ රිච්මන්ඩ් ලයිව් එක කරගෙන යන්නේ. ඉතින් අති ප්‍රශංසනීය ඇත්තටම රිච්මන්ඩ් ලයිව් කරන කාර්යභාරය මම ඔවුන්ට සුබ පතනවා තවත් දිගින් දිගටම මේ කාර්යභාරය කරගෙන යාමට හැකි වේවා කියලා. ඔව් අපේ තරඟය ගැනත් මදක් කතා කරමු 118 වන ආදරවන්තයින්ගේ සරණේ ප්‍රථම දිනයේ ඊටමත් සාර්ථක අන්දමින් නිමවට පත් වුණා මහින්ද විද්‍යාලය කණ්ඩායම ඊටමත් හොඳින් පිතිකරණය සහ පන්දු යෑමේ නිරත වුණා. මේ වන විට මහින්ද විද්‍යාලය තම දෙවනි ඉනිම ක්‍රීඩා කරමින් සිටින දනු චේඳුවර මීට සුළු මොහොතකට පෙර දැවී ගියා මහින්ද විද්‍යාලය නායකයා. අයගේ අදහස මොකද්ද ඊයේ දින සහ අද දින ක්‍රීඩා විලාසය සම්බන්ධයෙන් දෙපිළේම? ඇත්තටම කිව්වොත් අපේ රිච්මන්ඩ් විද්‍යාලයත් මහින්ද විද්‍යාලයත් කරට කර කණ්ඩායම් දෙකක් තමයි දෙපැත්තෙම ඉන්නේ. දෙපැත්තෙම 19න් 15 ජාතික කණ්ඩායමේ ක්‍රීඩකයන් දෙදෙනෙක් ඉන්නවා. ඒක නිසා තමත් හොඳ කණ්ඩායම් දෙකක් තමයි දෙපිළින්ම ඉන්නේ. ඊයේ දිනේ වන විට අපිට මහින්ද විද්‍යාලයේ ඉතාමත් ප්‍රබල තත්වයක තිබුණා මහින්ද විද්‍යාලය කණ්ඩායම. ලකුණු 300කට වඩා වැඩි ප්‍රමාණයක් ලකුණු ගහලා මම හිතන්නේ මම දන්න ඉතිහාසයේ ප්‍රථම වතාවටද දන්නේ නැහැ ලකුණු 300ක් රැස් කරේ. ඉතින් ඊයේ දිනේ වන විට මහින්ද විද්‍යාලය ඉතාමත් ප්‍රබල තත්වයක තමයි හිටියේ. නමුත් අද දින වන විට අපිට ඒක මොන වගේ තැනකින් නතර වේද කියලා කියන්නත් බෑ. සමහරවිට මැච් එක තීරණයක් එන්නත් ඉඩ තියෙනවා. ඔව් අනිවාර්යයෙන්ම ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ ඉතාමත් අවිනිශ්චිත ක්‍රීඩාවක්. ඉතින් අයියට බෙහෙවින්ම ස්තුතියි අපිත් එක්ක විස්තර විචාරක කොටේ අපිත් එක්ක මේ අවස්ථාවට එක් වුණාට. ඉතින් ඒ ආකාරයෙන් අපිත් එක්ක විස්තර විචාරකට පැමිණිලා අපිත් එක්ක කතා බහ කළේ රිච්මන්ඩ් විද්‍යාලයේ අධිශිෂ්‍ය සංගමේ ගරු ලේකම් හසේලද සිල්වා අයියා. බොහොම ස්තුතියි චනුත්. ස්තුතියි. පන්දු යැවීමේදී යම් සාර්ථකත්වයක් මේ වන විට පෙන්눔 කරනවා රිච්මන්ඩ් විද්‍යාලය පන්දු යවන්නන් කඩලු 4ක් බිඳ වැටි අවසන් මහින්ද විද්‍යාලය දෙවනි ඉනිමේ ලකුණු 84යි කඩලු 4යි පන්දු අර 26යි පන්දු දෙකක් අවසානයේදී දනුච ඉදුවර අවසාන කඩුල ලෙසින් දෙවී ගියේ නායකයා සියත් රාමනායකගේ පන්දුවක් හමුවේ කඩුල මුවා කිරීමේ වරදට හසුණා ලකුණු 4ක් පමණයි අද දිනේදී ඔහුට රැස් කර ගැනීමට හැකියාව ලැබුණේ. මම හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ අතින් ගත්තම විශාල ජයග්‍රහණයක්. මොකද පළමු ඉනිමේදී ශතකයක් වාර්තා කරපු ක්‍රීඩකයා මෙම ඉනිමේදී රැස් කරන්නේ ලකුණු 4ක් පමණයි. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයට මෙම රිද්මය දිගින් දිගටම පවත්වා ගැනීමට හැකියාව තිබෙනවා නම් ජයග්‍රහණය ගැන යම්කිසි බලාපොරොත්තුවක් තබා ගැනීමට හැකියාව තිබෙනවා. මොකද තවමත් පන්දුවාර 20කට අධික සංඛ්‍යාවක් ක්‍රියාත්මක කිරීමට තිබෙනවා අද දවසේදී. තේපානෙන් අනතුරුව තමයි තරගය ආරම්භ වුණේ. කඩුළු දෙකක් එක්මන් කඩුළු දෙකක් ලැබී ගියා මහින්ද විද්‍යාලයේ දෙවනි ඉනිමේ. දිනුර කළුපාන මල්ෂ තරුපතගේ
පාදක පන්දුව හමුවේ ස්ටම්ප් කිරීමට ලකුණා ජනිත් කෞශල් අතින් ඔහු දෙවි යනවා ලකුණු 26කට අද දවසේදී තමත් සෙමින් තමයි ඔහු පන්දුවට පහර එල්ල කරේ වර ඉල්ලීමක් කරනවා ස්වීප් පහරකටයි යොමු වන්නේ නමුත් මං හිතන්නේ නිසිතන පන්දුව පතිත වුණේ නැහැ පායින්නට එපිටින් තමයි පන්දුව පතිත වුණේ කෙසේ නමුත් ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් එක් ස්ලිප් ක්‍රීඩකයෙක් සහ ෂෝට් ලෙග් කලාපයේ ක්‍රීඩකයෙක් යොදවා තිබෙනවා පන්දුවට පහර දෙන්නේ රන්මින හෙට්ටිආරච්චි ඔහු තවමත් ලකුණු ලබාගෙන නැහැ ක්‍රීඩාගාරාන්තයේ සිට මල්ෂ තරුපති පන්දුව යවන්නේ තාමත් හොඳ පන්දුවක් ඕවර් පිච් පන්දුව කඩුල අස්සලයි පන්දුව පතිත වන්නේ එක් ලකුණක් ලබා ගන්න වලෝන් ඕන් කලාපයට පන්දුව ස්ථානගත කරමින් එවර එක් ලකුණක් ලබා ගන්නවා තරුෂ දිල්ෂාන් නවක පිතිකරුවා ලකුණු 282ක් රැස් කරගෙන තිබෙනවා මෙම තරඟ වාරයේදී වැඩිම ලකුණු සංඛ්‍යාව මලියදේව විද්‍යාලයට එරෙහිව ලකුණු 117 එක් ශතකයක් සහ එක් අර්ධ ශතකයක් සමගින් යනුව නිමාව දකිනවා 27 වන පන්දු වාරයේ ලකුණු 89යි කඩලු 4යි තරින්ද නිර්මාල් ගලුකොටු පවුරන්තයේ සිට පන්දු යවන්නේ රවුන්ඩ් විකට් ආකාරයෙන් මං හිතන්නේ සතිල හොඳ පීඩනයක් ලබා දුන්නා තේපානෙන් අනතුරුව නව සැලසුමකට අනුව දනුෂ ඉන්දුවර සහ දිනුර කළුපාන කඩුල රැඳී සිටි ක්‍රීඩකින් දෙදෙනා පළමු ඉනිමේදී වැඩිම ලකුණු ලාභීන් දෙදෙනා පෙරෙන් ඉවත් කිරීමට සමත් වුණා මල්ෂ තරුපති සහ එවරත් ආසන්න අවස්ථාවක් චනුත් කඩොල්ලට මෙපිටින් පන්දුව කෙලින්ම කඩු රකින්න ක්‍රීඩකයාට පතිත වන්නේ ඉතාමත් ආසන්න අවස්ථාවක්. අද දවසේදී තේපැන් සංග්‍රහයෙන් අනතුරුව ඉතාමත් හොඳ සැලසුමක් ඇතිව නායකයා සහ සියලුම කණ්ඩායම කඩුළු දෙකක් ලබා ගැනීමට හැකි වුණා. තේපැන් සංග්‍රහයෙන් අනතුරුව ඉතාමත් හොඳ සැලසුමකට දැන් ක්‍රීඩා කරනවා ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම. තරින්ද නිර්මාල් පන්දු යවන ක්‍රීඩකයා ගාල්ල කොටුපවුරාන්තයේ සිට ලකුණු 185ක් ඉදිරියෙන් සිටින්නේ සදිල මහින්ද විද්‍යාලීය කණ්ඩායම. කෙසේ නමුත් රිච්මන්ඩ් විද්‍යාලයට තවමත් අවස්ථාව තිබෙනවා හොඳින් පන්දු යවා ඉක්මනින් කඩුළු ලබා ගත්තොත් මහින්ද විද්‍යාලය ඉනිම තව වැඩි ලකුණකට යාමට නොදී අඩු ලකුණකට සීමා කිරීමට සමත් වුවහොත් රිච්මන්ඩ් විද්‍යාලයට අවස්ථාවක් තිබෙනවා තරඟයේ ජයග්‍රහණයට. අපි බලමු කෙසේ වේවිද කියලා. මොකද තරින්ද නිර්මාල් මල්ෂ තරුපති සහ සියත් රාමනායක හොඳ පීඩනයක් ලබා දෙනවා පිතිකරුවන්ට. කඩුල රැඳී සිටි හොඳ පිතිකරුවන් දෙදෙනාව ක්‍රීඩාගාරයේ වෙත හරවා යාවීමට සමත් වුණා. සිලි පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඉතාමත් ආරක්ෂකාරීව පන්දුව නිසි පරිදි ග්‍රහණය කර ගනිමින් කඩුල්ලක් ලබා ගැනීම තමයි එකම අරමුණ රිච්මන්ඩ් විද්‍යාලයට. කෙසේ හෝ දෙවන ඉනිම අඩාල කිරීම මහින්ද විද්‍යාලයේ නායකයා ප්‍රමුඛ කණ්ඩායමේ අවරුණුමේ එවර ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහර අපට දැක ගන්න පුළුවන් සදිලා යම්කිසි ඉපිලීමක් තිබෙනවා මෙම තන තීරුවේ. පිතිකරුවා සිතනවාට වඩා ඉපිලීමක් සහිතව තමයි පිතිකරුවා වෙත පන්දුව ඇදී එන්නේ.
එවර ප්‍රබල ඉල්ලීමක්. නමුත් විනිසුරු නිහඬයි. දෙවියාමක් ලෙස සටහන් කරන්නේ නැහැ. පන්දු යවන්නන් දැඩි පීඩනයක් ලබා දෙනවා ප්‍රතිකරුවන්ට. පන්දු යවන්නන් දැඩි පීඩනයක් මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයන්ට මේ අවස්ථාවේදී එල්ල කරනවා. ස්ලිප් ක්‍රීඩකයෙක් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් ඔෆ්සයිඩ් කලාපෙන් සහ ලෙග් සයිඩ් කලාපෙන් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් විතරකුත් නෙමෙයි පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා ගනිමින් සූදානම් නැවතත් පන්දු යොමු කිරීමට මාල්ෂ තරුපති. එවර ස්වීප් කිරීමක් නැවතත් ඉල්ලීමක්. විනිසුරුතුමන් නිහඬයි. නවතත් ස්වීප් පහරකට යමු වුණේ. අපි පෙර පන්දු වාරදීත් දැක්කා ස්වීප් පහරකට යමු වීමට ගොස් ප්‍රතිකරුවා යම්කිසි අපරීක්ෂාකාරී ලෙස තමයි පන්දුවට පහර දුන්නේ. එවර පායින දෙසින් පතිත වෙන පන්දුව මම හිතන්නේ පායිනට පිටින් තමයි පන්දුව පතිත වන්නේ. මේ හේතුවෙන් විනිසුරුවරයා තමාගේ තීරණය ලබා දුන්නේ නොදැවියාමක් ලෙස. පෙර පන්දු වාරයේදීත් ඉල්ලීමක් කළා. එවරදීත් ස්වීප් පහරක් එල්ල කරේ. එවරත් කඩොල්ල මුවා කිරීමේ වරදකට හසු කර ගැනීමට පන්දු යවන්න උත්සාහ කළේ. මහින්ද විද්‍යාලීය කණ්ඩායමට ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කර ගැනීමට තමයි මේ මොහොතේ අවශ්‍ය වී තිබෙන්නේ. මොකද ලකුණු රැස් කරමින් සිටි පිටිකරුවන් දෙදෙනාම දැවී ගියා. මේ මොහොතේ කඩලු 4ක් බිඳ වැටී තිබෙන්නේ මහින්ද විද්‍යාලීය දෙවන ඉනිමේ ලකුණු 89කට. ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් එක්ස්ට්‍රා කවර් කලාපයේ ක්‍රීඩකයෙක් සහ අනෙකුත් ක්‍රීඩකයන් සියල්ලම රඳවා තිබෙනවා හතරේ පහර සීමාව ආසන්නයේ. අපේ රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටන් ඉතිහාසයේ දැස බැලුවොත් රිච්මන්ඩ් විද්‍යාලය වගේම අපි පෙර සඳහන් කළා වගේම රිච්මන්ඩ් විද්‍යාලයෙන් වගේම මහින්ද විද්‍යාලයෙන් ජාතික තලයට විශාල ක්‍රීඩකින් ප්‍රමාණයක් දායාද කර තිබෙනවා. අපි රිච්මන්ඩ් විද්‍යාලය පැත්තෙන් ගත්තොත් කමිදු මෙන්ඩිස්, වනිදු හසරංග, චරිත අසලංක, ධනංජය සිල්වා, සුරංග ලක්මාල් වගේ ක්‍රීඩකයෝ විශාල ප්‍රමාණයක්. ඒ වගේම ධනංජය ලක්ෂාන් ඔවුන් සියලුම ක්‍රීඩකයින් ජාතික කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයන්. ඉතින් සුරංග ලක්මාල් ටෙස්ට් ක්‍රිකට් දිවියෙන් සමුගත්තා. කෙසේ වෙතත් ධනංජය සිල්වා, වනිදු හසරංග, චරිත අසලංක මෙවන විට ජාතික ක්‍රිකට් කණ්ඩායමේ ස්ථාවර ක්‍රීඩකයින් ලෙස ක්‍රීඩා කරමින් සිටිනවා. ඔබ දන්නවා වනිදු හසරංග ලෝක 20 ශ්‍රේණිගත කිරීම ලංක 1 පන්දු යවන්නා. ඔහු මේ වන විට ටෙස්ට් කණ්ඩායමෙත් ක්‍රීඩා කරනු ලැබුවා. නමුත් තරඟ 4ක් පමණයි ක්‍රීඩා කරේ. එහිදී පිටෙන් ඔහුට දස්කම් දක්වන්න පුළුවන් වුණා. හොඳ තුන්ගිරියව් ක්‍රීඩකයෙක් ලෙස තමයි ඔහු රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටන්වලදීත් බොහෝ විට පිටෙන් හොඳ දායකත්වයක් ලබා දුන්නායින් පසුව පන්දු යැවීම සම්බන්ධයෙන් වනිදු හසරංග වැඩි අවධානයක් යොමු කර කෙසේ වෙතත් ටෙස්ට් තරඟවලදී ලකුණු 196ක් ලබාගෙන තිබෙනවා. පන්දු යැවීමේ පන්දුවට පහර දීමේ සාමාන්‍ය දැක්වෙන්නේ 28ක් ලෙස. ඒ වගේමයි එක්දින තරඟවලදී තරඟ 37කදී ලකුණු 710ක් සහ කඩලු 39ක් බිඳහැලීමට සමත් වී තිබෙනවා. 20 තරඟවලදී ලකුණු 20 තරඟවලදී තරඟ 55කදී ලකුණු 503ක් සහ එම තරඟ 55 තුලදී කඩලු 89ක් ලබා ගනිමින් මේ වන විට කඩලු 100ට ආසන්නව සිටින්නේ. චනොත් නිමව දකින්නේ 29 වන පන්දුවාරය. ලකුණු සංඛ්‍යාව ලකුණු 91යි කඩලු 4යි. අපි දැක්කා මල්ෂ තරුපතිගේ පෙර පන්දුවාරය ගැන සැලකිලිමත් වීමේදී ස්වීප් පහරවල් වලට යෑමට මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් පෙළඹුණා. කෙසේ නමුත් මල්ෂ තරුපති තාමත් හොඳින් පෙර පන්දුවාරයේදී නිසි පරිදි පන්දුව ග්‍රහණය කර ගනිමින් නියමිත ස්ථානයට තනතිල්ලේ පන්දුව දෝලනය කර ගනිමින් මහින්ද විද්‍යාලයේ පිටිකරුවන්ට දැඩි අභියෝගයක් ලබා දුන්නේ. අනුව නැවතත් කැදවා තිබෙන ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් වේග පන්දු යවන ක්‍රීඩකයෙක්. ඒ අනුව වෙලාව පස්වරු 3:05 මිනිත්තු 24යි. ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේ අපට දර්ශනය වෙනවා ඉතාමත් අලංකාර එවිතරකුත් නෙමෙයි දෙවිදුහල්හි උපසංස්කෘතීන් පිළි විද්‍යාමාන වන අනර්ග වූ අවස්ථාවක්. ගාල්ල මහින්ද විද්‍යාලයේ ආදරණීය ගුරු මව්වරුන් සහ ගුරු පියවරුන් රිච්මන්ඩ් විද්‍යාලයේ කුඩාරම වෙත කුටිය වෙත ආචාර්ය මණ්ඩල කුටිය වෙත පැමිණෙන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. තේපැන් සංග්‍රහය සඳහා අද උදෑසන රිච්මන්ඩ් විද්‍යාලයේ ආදරණීය ගුරු බවතුන් මහින්ද විද්‍යාලයේ ආචාර්යවරුන් රැඳී සිටින කුටිය වෙත පියමැන්නා තේපැන් සංග්‍රහය සඳහා. ඉතින් මෙය තමයි චනුත් දෙවිදුහල්හි තියෙන උපසංස්කෘතීන්. ඒ උපසංස්කෘතීන් වලට මුල් තැන දෙමින් දෙවිදුහල් පවත්වන මේ මහා ක්‍රිකට් තරගය අතිශයින්ම සුන්දරයි. මොකද මාර්තු මාසයේ අද 18 වෙනි දින 17 සහ 18 මහා ක්‍රිකට් තරගයට අමතරව
Richmond Mahinda මහා විවාදය ඒ විතරකුත් නෙමෙයි Richmond Mahinda ප්‍රථම දජ එසවීම එමෙන්මයි පාපදී සවාරිය මේ වගේ උපසංස්කෘතින් රසක් මාර්තු මාසය සරලවම Richmond විද්‍යාලයේ සිසුන්ට මහින්ද විද්‍යාලයේ සිසුන්ට සැනකිලි මාසයක් ඒ විතරකුත් නෙමෙයි මහා ක්‍රිකට් තරගය තිබෙන නිසාම ඔවුන්ට එම මාසය සුවිශේෂී ඒවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර පන්දු යොමු කරන ක්‍රීඩකයා Richmond විද්‍යාලය වෙනුවෙන් තරිද නිර්මාල් ගල්ලු කොටුපවරාන්තයේ සිට ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. යනව නැවතත් සූදානම් ගල්ලු කොටුපවරාන්තයේ ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් කව කලාපයේ ක්‍රීඩකයන් රඳවා කෙසේ හෝ කඩුල්ලක් ලබා ගැනීමයි අරමුණ වන්නේ තේපැන් සංග්‍රහයෙන් අනතුරුව කඩුළු දෙකක් බෙදහැලුණා. ඉතාමත් හොඳින් සැලසුම් සහගතව පන්දු යැවීමට සූදානම්. නැවතත් නායකත්වය විනිසුරු පසු ක්‍රමේණ පන්දුවට ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර අද දවසේදී අපි දැක්කා දහවල් ආහාරයෙන් පසුව මහින්ද විද්‍යාලය ඉතාමත් සෙමින් තමයි ලකුණු රැස් කරන්නේ. ඔවුන් ලකුණු දෙක ඔවුන් වේගවත් පිටිහරබයකට ගියේ නැහැ. කෙසේ නමුත් ඔවුන් ඉතාමත් හොඳ අභියෝගයක් දෙවැනි ඉනිම සඳහා රිච්මන්ඩ් විද්‍යාලයට ලබා දී තිබෙනවා. ඒ වරත් ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර ඒ අනුව නිවව සනිටුහන් වන්නේ තරගයේ 30 වන පන්දුවාරය ලකුණු සංඛ්‍යාව ලකුණු 91යි කඩලු 4යි. සදිල අපි සඳහන් කළා රිච්මන්ඩ් විද්‍යාලයෙන් සහ මහින්ද විද්‍යාලයෙන් ජාතික තලයට දායාද කළ ක්‍රීඩකයන් පිළිබඳ විදිහින් ඒ සෑම ක්‍රීඩකයෙක්ම තමන්ගේ මුල් තරඟ ක්‍රීඩා කළ තියෙන බොහෝ විට මෙම ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ සටනෙන් පටන්ගෙන ඉන්පසුව ජාතික තලය දක්වා තමන්ගේ දක්ෂතා උපමට්ටම් කරගෙන ඒ ජාතික තලයේදී දක්ෂතා දක්වමින් ජාත්‍යන්තරයට ගොස් රිච්මන්ඩ් නාමය මහින්ද නාමය බබලවන්නට ඔවුන් තමත් විශාල කැපවීමක් සහ උනන්දුවකින් යුතුව ක්‍රීඩා කරන ආකාරය අපිට දකින්න පුළුවන්. මේ වන විටත් ඊටමත් විශාල ක්‍රීඩකින් සංඛ්‍යාවක් ජාතික තලයට දායාද වී හමාරයි රිච්මන්ඩ් මහින්ද දෙවිදුවල්ලෙන්. ඉතින් මල්ෂ තරුපති දිනුර කළුපහන වගේ ක්‍රීඩකිනුත් අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරාවි. ඔවුන් මේ වන විටත් 19 පාල කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකින් අපිට දැක ගන්න පුළුවන්. තවමත් ඊටමත් අඩු වයසින් ක්‍රීඩා කරන තමත් දක්ෂ පන්දු යවන්නන් සහ ප්‍රතිකරුවන් මෙම කණ්ඩායම් දෙක මෙන්න වෙතින් මෙවැනි තරඟ තමයි ඔවුන්ට තමන්ගේ දක්ෂතා පෙන්වන්නට තිබෙන අවස්ථාවන්. එවර අවස්ථාවක් දුවද්දී දවා ගැනීමට අවස්ථාවක් නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉක්මනින් සීමා ඉර වෙත පිටිකරුවා පැමිණෙනවා. හොඳ පන්දු රැකීමක් සහ හොඳ පන්දු යැවීමක් මල්ෂ තරුපති ක්‍රීඩා ගරාන්තයේ සිට පන්දු යවන්නේ. ඉතින් මල්ෂ තරුපති ගැන කතා කරා අපි 19 15 කණ්ඩායම ඔහු දිනුර කළුපහන සමග අද රාත්‍රියේ පිටත් වීමට නියමිත අබුඩාබි බලා අබුඩාබිහි පැවැත්වෙන එවර ප්‍රබල ඉල්ලීමක් සිදු කරනවා විනිසුරුවරයා නිහඬයි. දැවියාමක් ලෙස සටහන් කරන්නේ නැහැ. තෙපැන් සංග්‍රහයෙන් අනතුරුව හිතාමත් හොඳින් පන්දු යොමු කරනවා රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම. නැවතත් සූදානම් මල්ෂ තරුපති ක්‍රීඩාගාරාන්තයේ සිට එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර ලකුණක් සඳහා පැතිමාරුව ලකුණු දෙක බවට දුවද්දී ලකුණු 4ක් පන්දු රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. එවර මල්ෂ තරුපතිගෙන් ෆුල් ටොස් පන්දුවක් සදල යොමු වන්නේ. ඉතාමත් හොඳින් කල්යල් මනමින් පන්දුව ස්ථානගත කරනවා ඩීප් කවර් කලාපයට සිදු ක්‍රීඩකයෙක් රඳවා සිටින හැඩීප් කවර් කලාපයේ මිඩ් ඔෆ් කලාපයේ ක්‍රීඩකයා දිවගියා පන්දුව පිටපස නමුත් නවත්වා ගන්නට හැකියාවක් නැහැ. ලකුණු 4ක් ලබා ගන්නවා මහින්ද විද්‍යාලයේ පිටිකරුවා. චනුතබ සඳහන් කළා රිච්මන්ඩ් විද්‍යාලයෙන් මෑත ඉතිහාසය තුල ජාත්‍යන්තර තලයට ජාත්‍යන්තර ක්‍රීඩා පිටියට බිහිවෙච්ච රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩකයන් පිළිබඳව ඉතින්
කමිදු මෙන්ඩිස්, ධනංජය ලක්ෂාන්, අමතක කරන්න බෑ වනිදු හසරංග, චරිත අසලංක, ධනංජය දි සිල්වා, සුරංග ලක්මාල් වැනි ක්‍රීඩකයන්. ඉතින් ඔවුන් පිළිබඳව තව සඳහන් කරෝතින් 2015 වර්ෂයේදී චරිත අසලංක මෙවැනිම ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගයක ශතකයක් වාර්තා කළා. එමෙන්ම ධනංජය ලක්ෂාන් 2017 වර්ෂයේදී මහා ක්‍රිකට් තරගයේ ලකුණු 102ක් ලබාගෙන ශතකයක් රැස් කළා. ඉතින් ඔවුන්ට පන්නරය ලැබුණේ, අත්දැකීම් ලැබුණේ, ඔවුන්ගේ ක්‍රිකට් ජීවිතය හැදුනේ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයෙන්, මේ වගේ මහා ක්‍රිකට් තරගවලින්, පාසල් ක්‍රිකට් තරගවලින්. ඉතින් එය අනිවාර්යයෙන්ම අපි මේ අවස්ථාවේදී මතක් කළ යුතුයි. නව පන්දුවාරයක ආරම්භම පන්දු යොමු කිරීමට කැඳවා තිබෙන ක්‍රීඩකයා නායකයා තරින්ද නිර්මාල්. ලකුණු සංඛ්‍යාව මේ වන විට ලකුණු 96යි, කඩලු 4යි. 32 වන පන්දුවාරයේ ආරම්භයයි මෙලෙස සනිටුහන් වන්නේ. සූදානම් ගාලු කොටු පෞරාන්තයේ සිට එවර වෙනසුරු පසු කරමින් යන පන්දුවට ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහර සිලි පොයින්ට් ක්‍රීඩකයා නිසි පරිදි පන්දුව ග්‍රහණය කර ගන්නවා. සිලි පොයින්ට් හි ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. එමෙන්ම මේ පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක්, කව කලාපයේ ක්‍රීඩකයෙක් සහ මිඩෝන් කලාපයේ ක්‍රීඩකයෙක්, ලොං ඔන් කලාපයේ ක්‍රීඩකයෙක් බදින් රඳවාගෙන මනා ස්ථානගත කිරීම වල නිසි පරිදි පන්දු රකින්නන්. එවරත් ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහර වැඩි ලකුණු 4 6 පහරවල වලට කිසිදු ඉඩහසරක් නැහැ. ඒ විතරකුත් නෙමෙයි. හැබැයි මහින්ද විද්‍යාලය අපි පෙර පන්දුවාරයේදී දැක්කා නියමිත පරිදි කල්ලල්මලා ස්ථානගත කිරීමෙන් පිට ඉතාමත් හොඳින් 4 පහරවල් සිදු කරන ආකාරය. එවර ෆ්ලික් කිරීමක් කරමින් ෆුල් ටොස් පන්දුව ස්ථානගත කරනවා ඩීප් මිඩ් විකට් කලාපයට. එක් ලකුණක් ලබා ගැනීමට සමත් වෙනවා. කෙසේ නමුත් මහින්ද විද්‍යාලය පිතිකරුවන් මේ වන විට උත්සාහ දරන්නේ කෙසේ හෝ එක ලකුණ දෙක ලකුණ බැගින් ලබාගෙන සාමාන්‍යයෙන් පන්දුවාර දෙකකට තුනකට වරක් 4 පහරක් රැස් කරමින් කෙසේ හෝ මහින්ද විද්‍යාලයේ ලකුණු පුහුරුව ඉහළ නංවා ගැනීමට විශාල පහරවල් වලට යමු උත්සාහ කරන්නේ නැහැ. අපි පළමු ඉනිමේ දැක්කා විශාල වශයෙන් ඉදිරියට පැන පහරවල් එල්ල කරමින් වේගෙන් ලකුණු රැස් කිරීමට මහින්ද විද්‍යාලයේ පිතිකරවන්න උත්සාහ කරනවා. නමුත් තරග ආරම්භයේ සිටම අපි දැක්කේ තමත් සංසුන් ක්‍රීඩා විලාසයක් මහින්ද විද්‍යාලයේ පිතිකරුවන්ගේ. කෙසේ නමුත් ඔවුන්ගේ කඩලු 4ක් මේ වන විට දැවි ගොස් අවසන්. අපි බලමු රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ පන්දු යවන්නන් කෙසේ ක්‍රියාත්මක වේවිද කියලා. ලකුණු 97යි කඩලු 4යි. ලකුණු 97යි කඩලු 4යි. තරින්ද නිර්මාල් සූදානම් නැවතත් ගාලු කොටු පෞරාන්තයේ සිට එවර ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහර නිමාව සනිටුහන් වනවා 32 වන පන්දුවාරය. ලකුණු සංඛ්‍යාව ලකුණු 97යි. රිච්මන්ඩ් විද්‍යාලයට එරෙහිව මහින්ද විද්‍යාලය දෙවන ඉනිම වෙනුවෙන් ලකුණු 193ක් ඉදිරියෙන්. රිච්මන්ඩ් සිසුන් ඒ විතරකුත් නෙමෙයි මහින්ද විද්‍යාලයේ සිසුන්. මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යයන් තව සවස් භාගයේ ඔල්වරසන් ලබා දෙමින් ප්‍රීති ഘോഷා නගමින් 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියත් සමග සම්බන්ධ වන ආකාරය ඔබට දැක ගැනීමට පුළුවන්. මේ විතරකුත් නෙමෙයි රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් රවි රොයිස්ටර් මේ අවස්ථාවේදී ආදි ශිෂ්‍ය කණ්ඩායමත් සමගින් ප්‍රසංගයක නිරත වන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. මල්ෂ තරුපති පන්දුව නැවතත් ෆුල් ටොස් පන්දුව ස්විප් කිරීම ලකුණක් සඳහා ඉඩහසර වෙන්වන්නේ නැහැ. මල්ෂ තරුපති ගැන සඳහන් කිරීමේදී අද දවසේදී ලකුණු 38ට කඩලු 2ක් විද දමා තිබෙනවා පන්දුවාර 13ක් අවසානයේ. ඉතාමත් හොඳ පන්දුව ලකුණක් සඳහා පැතිමාරුව. මල්ෂ තරුපති ඊයේ දිනේදීත් කඩලු දිත්වයක් ලබා ගැනීමට සමත් වුණා. ඒ විතරකුත් නෙමෙයි මල්ෂ තරුපති තමයි මට මතක විදිහට ඊයේ දවසේදී ප්‍රථම කඩුල ලබා ගත්තේ ප්‍රථම ඉනිමේදී මහින්ද විද්‍යාලයට එරෙහිව. කෙසේ නමුත් අද දවසේදී ඉතාමත් හොඳින් පන්දු යොමු කරමින් මල්ෂ තරුපති සිය සුපුරුදු රිද්මයට අනුකූලව පන්දු යොමු කරන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. එවරත් ස්විප් කිරීම ලකුණු 4ක් යාවිද ඉතාම පන්දු රකින්නන් දෙදෙනෙක් දිව යනවා. රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ අවසරයෙන් ලකුණු 4ක් මහින්ද විද්‍යාලයේ ලකුණු පුවරුවට ලකුණු සංඛ්‍යාවෙත් සමගින් ඉහළ නගිනවා. ලකුණු 102යි කඩලු 4යි. ලකුණු 198ක දැවැන්ත අභියෝගයක් රිච්මන්ඩ් විද්‍යාලයට එරෙහිව මහින්ද විද්‍යාලය දෙවන ඉනිම වෙනුවෙන් එකතු කරද්දී රන්මින ඒකාන්තයක ලකුණු 10ක් ලබා ගනිමින් අනෙක් කාන්තේ තරුෂ දිල්ෂාන් මහින්ද විද්‍යාලය වෙනුවෙන් පන්දු 18කදී ලකුණු 5ක් ලබා ගනිමින් මේ වන විට පස්වන කඩුල්ල සඳහා සමතතාවය ලකුණු 18යි රම්නෙන් හැටි ආරච්චි සහ තරුෂ දිල්ෂාන් අතරේ වර උඩ පන්දුවක් රැක ගැනීමට අවස්ථාවක් නැහැ. ෂෝට් ලෙග් කලාපයේ ක්‍රීඩකයා අසලින් පන්දුව ඇදී යන්නේ. තමත් හොඳ පන්දු යැවීමක්. මල්ෂ තරුපති විකට් ටු විකට් පන්දු යවන්නේ. බොහෝ විට කඩුල්ල අසල පන්දුව පතත කිරීමට තමයි
මල්ෂ තරුපති උත්සාහ දරන ඒ නිසාමයි පිතිකරුවන් විශේෂයෙන්ම ස්වීප් පහරවල් වලට රිවර්ස් ස්වීප් පහරවල් වලට යොමු වීමට අපිට දකින්න ලැබුණේ. මිට පෙර පන්දුවේදීත් අපි දැක්කා 4 පහරක් එල්ල කරනවා ස්වීප් පහරකින්. කෙසේ නමුත් ෂෝට් ලයිට් කලාපයේ ක්‍රීඩකෙක් සහ ලෙග් ස්ලිප් ක්‍රීඩකෙක් ඒ වගේම ස්ලිප් ක්‍රීඩකෙක් යොදවා තමයි මල්ෂ තරුපති පන්දයම සිදු කරන්නේ. වර පැඩල් ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දුවේදී යනවා ඩීප් බෑක්වර්ඩ් ස්ක්වොල් එක් කලාපයට. එක් ලකුණක් පමණයි අවස්ථාවේදී ලබා ගන්නේ. යනුව නිමාව දකිනවා 33 වන පන්දුවාරයේ මහින්ද විද්‍යාලය දෙවන ඉනිම ලකුණු 103යි කඩලු 4යි. Introducing the all-new Solo wallet. Now, Solo by HNB is equipped with a digital wallet feature with added benefits. Enjoy cashless convenience. Solo by HNB, the only digital wallet you'll need. I remember when we were staring a photo. Don't forget the way you look. 34 වන පන්දුවාරයේ ආරම්භයයි සන්තුහන් වන්නේ ලකුණු සංඛ්‍යාව ලකුණු 103යි කඩලු 4යි. නවතත් දග පන්දුවවන්නන්ගෙන් වේග පන්දුවවන්නන්ට පන්දු හොමාරු කර තිබෙනවා. නායකත්වයේ සැලසුම වෙනස් කර තිබෙනවා රිච්මන්ඩ් විද්‍යාලය. ඒ අනුව ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඒ විතරකුත් නෙමෙයි පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් එක්ස්ට්‍රා කවර් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා ගනිමින් ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහර සිහත් රාමනායක පන්දු යොමු කරන ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් අද දවසේදී එක් කඩොල්ලක් ලබා ගැනීමෙන් ලකුණු 26ට එක් කඩොල්ලක් ලබා ගැනීමෙන් ඉතාමත් හොඳින් පන්දු යොමු කරන ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් වේග පන්දු යවන ක්‍රීඩකයා බානුක මනෝහර පන්දු යවන්නාට යම් උපතිසක් ලබා දුන්න ඔහුට අත්දැකීම් තිබෙනවා මෙමෙන තරග ක්‍රීඩා කළා. ඔහුගේ අත්දැකීම් සම්භාරයත් සමගින් සිහත් රාමනායක නවක පන්දු යවන්නා අපි දන්නවා 117 වන ආදරවන්තයින්ගේ මහා සරණේ නායකත්වයේ හෙබුවේ බානුක මනෝහර. ඔබට පෙනෙනවාද දවසේදී කොහොමද 4 පහරවල් සහ 6 පහරවල් දියතුණු ආකාරය සමස්ත ක්‍රීඩා පිටිය පුරාවටම යනුව 6 පහරවල් දිත්වයක් ඔබට දැක ගැනීමට හැකියාව තිබෙනවා මහින්ද විද්‍යාලයේ සහ රිච්මන්ඩ් විද්‍යාලයේ. සඳහන් කර 117 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගයේ නායකත්වයේ හෙබුවේ බානුක මනෝහර. අවුරුදු 5ක අත්දැකීම. ඒක නිසා අනිවාර්යෙන්ම වේග පන්දු යවන ක්‍රීඩකයාට ආසන්නේ බානුක මනෝහර රඳවා ගනිමින් බානුක මනෝහර සමග උපදෙස් හුවමාරු කර ගනිමින් තමයි සෑම පන්දුවක්ම සැලසුම් සහගතව දියත් කරන්නේ. ලකුණු 103යි කඩලු 4යි ලකුණු 199ක් ඉදිරියෙන් රිච්මන්ඩ් විද්‍යාලය පළමු ඉනිමට වඩා මම හිතන්නේ විශාල අභියෝගයක් සදිලා රිච්මන්ඩ් විද්‍යාලයට මම හිතන්නේ මහින්ද විද්‍යාලීය කණ්ඩායම තරගයේ ඉනිමත් හිටවලා රිච්මන්ඩ් විද්‍යාලයට යම් ඉලක්කයක් ලබා දුන්නත් ඉතා විශාල ඉලක්කයක් තමයි රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට ලැබෙන්නේ. ලකුණු 200කට වඩා වැඩි ඉලක්කයක් ලැබීමට අවස්ථාවක් තිබෙනවා. ඉතින් මේ වන විටත් ලකුණු 199ක ලකුණු පරතරයක් නිර්මාණය වී තිබෙන්නේ ඉනිම් දෙක අතර. සියත් රාමනායක තමාගේ 9 වන පන්දුවාරය ක්‍රියාත්මක කරන්නේ. මම හිතන්නේ පළමු ඉනිමේදී මහින්ද විද්‍යාලීය කණ්ඩායම විශාල වශයෙන් වේග පන්දු යවන්නන්ට පහර පිට පහර එල්ල කරා. ඔබට දක්නට ලැබෙන්නේ මහින්ද විද්‍යාලීය කණ්ඩායම සහ රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම අද දිනය තුලදී 4 පහරවල් සහ 6 පහරවල් පිටිය පුරා එල්ල කළ ආකාරය. සියත් රාමනායක සූදානම් නැවතත් පන්දු යොමු කිරීමට 33 වන පන්දුවාරයේ 4 වන පන්දුව ක්‍රියාත්මක කරමින් එවර ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහර ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්වන්නේ නැහැ. රන්මින හෙට්ටිආරච්චියේ කන්තයක සුපුරුදු රිත්මයට අනුකූලව ලකුණු 11යි පන්දු 32කදී මහින්ද විද්‍යාලයේ ලකුණු 199ක් ඉදිරියෙන් දෙවන ඉනිම රිච්මන්ඩ් විද්‍යාලයට එරෙහිව අද දවස පිළිබඳව කතා කරෝතින් දැඩි අවරශ්මිය මේ වන විට ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියට පැමිණියත් ගාලු කොඩු පෞරාන්තයේත් අපිට පේනවා විශාල ප්‍රේක්ෂකාගාරයක් විශාල ප්‍රේක්ෂකයන් පිරිසක් 118 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගය නරඹනවා. ඒ විතරකුත් නෙමෙයි ඔබට දර්ශනය වෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ බාලදක්ෂ ඛණ්ඩය විසින් නිර්මාණය කරලද ඒ අලංකාර තොරණ
ඉතින් ඒ අයුරින් තමයි රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ මහා ක්‍රිකට් තරගය වෙනුවෙන් සියලුම පාර්ශවයන් සහභාගීත්වය දායකත්වය සපයා තිබෙන්නේ. ඒවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර සිහත් රාමනායක මනාව පන්දුවේ ස්ථානගත කරමින් අද දවසේදී නිසි පරිදි පන්දුව දෝලනය කරමින් පායින්නට වැඩිපුර පන්දු යොමු කරමින් සිහත් රාමනායක Tamanගේ සුපුරුදු දස්කම් අතරට පැමිණෙනවා. පන්දුව 34ක් අවසానයි. මහින්ද විද්‍යාලීය කණ්ඩායම ලකුණු 103යි කඩලු 4යි. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate, a tradition of excellence. මහින්ද විද්‍යාලයේ බාලදක්ෂ සමූහය විසින් නිර්මාණය කරන ලද කූඩාරම ඔබට දිස්වන්නේ මම හිතන්නේ සදිල දෙපාර්ශවයේම සෑම අපි දන්නවා බාලදක්ෂීන් ඒ වගේමයි ශිෂ්‍ය නායකයින් මේ සියලුම දෙනාම ඒ වගේමයි අපි දන්නවා ඡායාරූප සංගමය ඔවුන් විශාල කැපකිරීමක් කරනවා මෙම රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සරණේ දෙපාර්ශවයේම කුඩාරම් ඉදිකිරීම කටයුතුවලදී අනෙකුත් සංස්කෘතික අංග ක්‍රියාත්මක කිරීමේදී ඔවුන්ගේ වැඩි දායකත්වයක් තිබෙනවා. වයවර පහරක් කැල්ල කරනවා ස්කවර් ඩ්‍රයිව් පහර පන්දු ඇදී යන්නේ ඩීප් බැක්වර්ඩ් පොයින්ට් කලාපයට ලකුණු 4ක් මහින්ද විද්‍යාලීය කණ්ඩායමට යනවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 107යි. ලකුණු 203ක ලකුණු පරතරයක් නිර්මාණය කරනවා මහින්ද විද්‍යාලීය කණ්ඩායම රිච්මන්ඩ් පළමු ඉනිමට වඩා. එම ලකුණු 4 තරුෂ දිල්ෂාන්ගේ නම් ඉදිරියේ ලියවෙන්නේ ශරොන් අභිෂේක් තමාගේ ප්‍රථම පන්දුවාරය ක්‍රියාත්මක කිරීමටයි පැමිණ තිබෙන්නේ. ඔහුගේ ප්‍රථම පන්දුවටම ලකුණු 4ක් වාර්තා කරනවා තරුෂ දිල්ෂාන්ගේ පිටෙන්. පන්දුවාර 34ක් අවසන් වනතුරුත් ශරොන් අභිෂේක් ගිය වසරේ රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් ප්‍රධාන දග පන්දු යවන්නා ලෙස ක්‍රියාත්මක වුණු පන්දු යවන්නා පුනරූපණය ඔබට දර්ශනය වෙනවා. එවර කෙටි පන්දුවට මනාව පන්දුව දෝලනය කරගනිමින් මනාව පන්දුව ග්‍රහණය කරගනිමින් පිට හැසිරෙව්වා. ලකුණු සංඛ්‍යාව ලකුණු 107යි. ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරේවර ශෙරොන් අභිෂේක් රිච්මන්ඩ් විද්‍යාලයේ දගපන්දු යවන ක්‍රීඩකයා අපිට මතකයි පළමු ඉනිමේදී ශෙරොන් අභිෂේක් ඉතාමත් හොඳින් පන්දුව යවුවා. ඒ විතරකුත් නෙමෙයි රිච්මන්ඩ් විද්‍යාලයට අවශ්‍ය මොහොතක කඩුළු ලබා ගැනීමට ශෙරොන් අභිෂේක් කටයුතු කළා. ප්‍රථම ඉනිමේදී දිනුර කළුපහන සහ ආරම්භක පිටිකරුවන් යුගලය තමයි ඔහු දිනුන කළුපහනගේ කඩුල තමයි ලබා ගත්තේ. මට මතක විදිහට දිනුන කළුපහනගේ කඩුල ඉතින් ලකුණු 78ක් ලබා ගනිමින් හිටියේ දිනුන කළුපහන ප්‍රථම ඉනිමේදී. මොකද ප්‍රථම ඉනිමේදී අපිට මතකයි දිනුන කළුපහන සමගින් අනෙක් අන්තයේ ක්‍රීඩා කළේ ප්‍රමේශ් මදුභාෂණ. ඉතින් ඔවුන් දෙදෙනා ලකුණු 100ක සබඳතාවයක් ගොඩනගා ගත්තා. ඉන් අනතුරුව දිනුන කළුපහන වේගවත් ලකුණු 75ක් ලබාගෙන සිටියේදී ක්‍රියාත්මක වුණේ ශෙරොන් අභිෂේක් රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් ලබා ගත්තා කඩුල්ල ප්‍රථම ඉනිමේදී. ඉතින් මෙම පන්දුවාරයේදීත් ඔහුට හැකියාව ලැබෙයිද කියා අපිට පුළුවන් අපිට කියන්න බැහැ. නමුත් කෙසේ නමුත් ඔබට පෙනෙනවා එක් පන්දුවකදී 4ක් අනෙක් පන්දු සියල්ලම නිලකුණු පන්දු සූදානම් අවසන් පන්දු යොමු කිරීමට ක්‍රීඩාගාරාන්තයේ සිට එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර. කෙසේ නමුත් අපිට මේන් ගම්වෙවන කාරණාව තමයි චනුත් මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් හැම වෙලාවෙම උත්සාහ කරන්නේ කෙටි පන්දු වලට නියමිත පරිදි වැටෙන්නේ නැති පන්දු වලට ඉතාමත් හොඳින් පන්දු යොමු පන්දුවට පහර දීමට. ලකුණු සංඛ්‍යාව ලකුණු 107යි කඩලු 4යි 35 වන පන්දුවාරයේ අවසානයේදී.
ලකුණු 107යි කඩලු 4යි පන්දු වාර 35ක් අවසානයේදී මහින්ද විද්‍යාලීය කණ්ඩායම කලින් ඔබ සඳහන් කළා සදිල ශරණ අභිෂේක්ව පළමු ඉනිමේදී මහින්ද විද්‍යාලීය පළමු කඩුල්ල දවා ගැනීම වෙනුවෙන් තරෙන්ද නිර්මාල් නායකයා ශරණ අභිෂේක්ව පන්දු යැවීමට යොදවනවා. ඉතින් ඔහුගේ තුන්වන පන්දු වාරයේදී දිනුර කළුපාන උඩ පන්දුවක් ලබා දෙනවා නායක තරින්ද නිර්මාල්ට ලොංග් ඔන් කලාපයේදී. එහෙදිත් ඉදිරියට පැන පහර එල්ල කරන්නේ දිනුර කළුපාන. කෙසේ නමුත් පන්දු වාර 34ක් අවසානයේදී තමයි ශරණ අභිෂේක්ව පන්දු යැවීම සඳහා කැඳවන්නේ. අපි බලමු ඔහුට පෙර ඉනිමේදී කරපු කාර්යභාරය මෙම ඉනිමේදීත් කරන්න හැකියාව ලැබෙවිද කියලා. ශරණ අභිෂේක්ගේ පන්දුව ලකුණු සංඛ්‍යාව ලකුණු 107යි කඩලු 4යි මහින්ද විද්‍යාලය ලකුණු 204ක් ඉදිරියෙන් කැදවා තිබෙන ක්‍රීඩකයා යූරි කොත්තිගොඩ රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් දග කවන ක්‍රීඩකයා රන්මින හෙටිආරච්චි සමගින් අනෙකාන්තේ රැඳී සිටින ක්‍රීඩකයා තරුෂ දිල්ෂාන් මහින්ද විද්‍යාලය වෙනුවෙන් ඉතාමත් හොඳ සබඳතාවයක් ගොඩනගා ගනිමින් ලකුණු දෙක ලබා ගනිමින් ඔවුන් දෙදෙනා පිටියේ ස්ථාවර වන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. නැවතත් සූදානම් යූරි කොත්තිගොඩ ගාලු කොටු පෞරාන්තයේ සිට එවර විනිසුරු පසු කරමින් සුපුරුදු රිත්මේ නෙවන පන්දුවට ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර. අද දවසේදී මහින්ද විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමා අපිත් සමග සම්මුඛ සාකච්ඡාවකට නිරත වුණා. ඉතින් එතුමා සඳහන් කළේ චනොත් මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යයන් ඒ විතරකුත් නෙමෙයි පාසල් සිසුන් එමෙන්ම ආචාර්ය මණ්ඩලය අධ්‍යයන සහ අනධ්‍යයන කාර්ය මණ්ඩලයේ සියලුම සමාජිකයන් මේ හැම දෙනාගේම ඒකාබද්ධයෙන් තමයි මෙවර රිච්මන්ඩ් මහින්ද 118 වන ආදරවන්තයින්ගේ මහා සටනේ සත්කාරකත්වයේ දරන පාසල විදිහට ඒ කටයුතු ඒ දේවල් සැලසුම් කරලා තිබෙන්නේ. එවර ෆ්ලික් කිරීමක් කරනවා පන්දු ඇදී යන්නේ මිඩ් විකට් කලාපයට එක් ලකුණක් ලබා ගන්නවා. මේ මොහොතේ මහින්ද විද්‍යාලීය කණ්ඩායමේ රන්මින හෙට්ටිආරච්චි සහ තරුෂ දිල්ෂාන් කඩලු 4ක් බෙද වැටුණු මොහොතේ පස්වන කඩුල්ල සඳහා සමතතාවක් ගොඩනගමින් පවතින ලකුණු 109ක් මේ වන විට ලබා ගන්න තිබෙනවා මහින්ද විද්‍යාලය. ඔවුන් දෙදෙනාට හැකියාව පවතිනවා තවත් පන්දු වාර දෙකක් හෝ තුනක් සෙමින් පන්දුවට පහර දෙලයින් පසුව මදක් පන්දුවට පහර දීමේ වේගය වැඩි කරන්න. මොකද තරගයේ අවසාන අර්ධය තමයි ක්‍රියාත්මක වන්නේ. ඉතින් තීරණාත්මකම පන්දුවාර කිහිපය පන්දුවාර 30ක් පමණ යොමු කරනවා අවසාන අර්ධයේදී තේපාණයෙන් අනතුරුව. ඉතින් මෙම පන්දුවාර කිහිපයේදී තමයි තරගයේ තීරණය සම්පූර්ණයෙන්ම ලැබෙන්නේ කණ්ඩායම් දෙකට. ක්‍රිකට් ක්‍රීඩාව අවිනිශ්චිත ක්‍රීඩාවක්. එහි ප්‍රතිඵලය අපිට නිසි ප්‍රතිඵලය අපිට දැක ගැනීමට හැකි වන්නේ අවසන් පන්දුවාර කිහිපයකදී. ඉතින් ටෙස්ට් ක්‍රිකට් තරගාවලියක නම් අවසන් අර්ධයේදී ඔබට මතකයි ශ්‍රී ලංකාව සහ නවසීලන්තය අතර පැවති පළමු ටෙස්ට් තරගාවලියේදී නවසීලන්තය ජයග්‍රහණය කරන්නේ කඩලු දෙකකින්. ඒත් අවසන් මොහොතේ ජයග්‍රහණය කරන්න. ඉතින් කිසිම වෙලාවක ක්‍රිකට් ක්‍රීඩාවේ නිශ්චිතභාවය අපිට නිවැරදිව ප්‍රකාශ කරන්න බෑ. ඉතින් අවසන් අර්ධයේ ක්‍රියාත්මක වන්නේ රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ 118 වන මහා ක්‍රිකට් තරගයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 109යි කඩලු 4යි අවසන් වන්නේ 36 වන පන්දු වාරය. ක්‍රියාත්මක කිරීමට සූදානම් 37 වන පන්දු වාරය කැඳවා තිබෙන ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් ශරණ අභිෂේක් එවර සාර්ථක වනවා. කෙසේ නමුත් ලකුණු 4ක් ලබා ගැනීමට නැවතත් හැකියාව ලැබෙනවා මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ ක්‍රීඩකයාට. එවර පුනරූපණය ඔබට දිස්වේවි තවත් ස්වල්ප මොහොතකින් ඔබට දැක ගැනීමට හැකියාවක් ලැබෙනවා. පසු පාදයට පැමිණ ඉතාමත් හොඳින් පිටිහරබේ නිර්ත වන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. තරුෂ දිල්ෂාන් මහින්ද විද්‍යාලය වෙනුවෙන් ලකුණු 14යි පන්දු 28කදී ලකුණු සංඛ්‍යාව මේ වන විට මහින්ද විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 113යි කඩලු 4යි. ශරණ අභිෂේක් නැවතත් සූදානම්. එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරුව නමුත් නිෂ්ඵලයි. ලකුණු සංඛ්‍යාව ලකුණු 113ක් වෙද්දී ඔබට පෙනෙනවා පුනරූපණ දර්ශනය පෙර හතරේ පහර පසු පාදයට පැමිණ අලංකාර දර්ශනයෙන් යුතුව පිටිහරබේ නිර්ත වන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන් මහින්ද විද්‍යාලය වෙනුවෙන් තරුෂ දිල්ෂාන්. එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර. චනුත් ඔබ මතක් කරා අපි කතා කළේ මේ ටෙස්ට් තරගාවලියක අවසන් අර්ධය
කියලා කියන්නේ තරගය කන පිට පෙරලන අර්ධයක්. ඉතින් ඒ වෙලාවේ කාලය අපිට ජයග්‍රහණය පිළිබඳව කිසිම අවිනිශ්චිතභාවයක් තිබෙනවා. ඉතින් අපි කතා කරමු අපිට මතකයි 2019 වර්ෂය රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගයේ එයත් අපි නොසිතූ වෙලාවක ක්‍රියාත්මක වෙච්ච නායකයා තවිෂ අභිෂේක් අපිට අමතක කරන්න බෑ. ඔහු රිච්මන්ඩ් විද්‍යාලයට 2019 වර්ෂයේදී ගෙන ආවා කුසලානය. අපි මතක් කරමු මේ තරගය පිළිබඳව. ඔසදිල පළමු ඉනිමේදී මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 197ක් රැස් කරන වහිදී දිලුම් සුදීර විශේෂයෙන්ම ලකුණු 48කට කඩලු 5ක් බෙදීලීමට සමත් වෙනවා. ඉන්පසුව රිච්මන්ඩ් විද්‍යාලය පළමු ඉනිම ලකුණු 144කට සීමා වෙනවා. මහින්ද විද්‍යාලය දෙවන ඉනිමත් ලකුණු 161කට කඩලු 9ක් බෙද වැටි තිබෙදී තරගයේ ඉනිම අතිරවන තීරණය කරනවා. කෙසේ වෙතත් රිච්මන්ඩ් විද්‍යාලයට ලකුණු 214ක ඉලක්කයක් හිමිවන්නේ. කෙසේ නමුත් අවසාන පන්දුව තෙක්ම තරගය ඇදී ගියා. තවිෂ් අභිෂේක් නායකත්වයේ නිමක් ක්‍රීඩා කරමින් නොදෙවි ලකුණු 99ක් රැස් කළා. ලකුණු 215ක් රැස් කරන රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම දෙවන ඉනිමට කඩලු 4ක් දැවී අනුව 2019 වර්ෂයේ රිච්මන්ඩ් මහින්ද ආදරවන්තගේ සරණ ජයග්‍රහණය කිරීමට සමත් වෙනවා. ඒත් සමගින් 37 වන පන්දුවාරයේ නිමව දකින්නේ ලකුණු 115යි කඩලු 4යි මහින්ද විද්‍යාලය. මේලකට ඉංග්‍රීසි බසින් ක්‍රීඩා විස්තර විචාරය ගෙන ඒමට ආරාධනා කර සිටිනවා මොහොමඩ් අම්රි සමගින් මෙහින් අපම් ඔබට I remember when we were staring at a photo. Don't forget the way. Let's take a close look at the Mahindian scorecard. Dinra Kalpahana, the half centurion of the previous innings, went for 26 here. Pramesh Madhubhashana was bowled by Malsha Tarupati when he was on 13. Hiruna Mandila was out for 35 from 41 deliveries, while Captain Danuja has to depart when he was on 4. So this has been a very good effort from the Richmond Dice to keep the Mahindians run rate down. Let's take a look at the Richmond Dice effort. Malsha Tarupati took 2 wickets for 44 runs. Sihat took 1 wicket for 26 runs, while Tarinder Nirmal, the captain of Richmond College, got 1 wicket while conceding 9 runs. And as it has entered to the later afternoon of the day, so both ends from Richmond and Mahinda are filled with the spectators to witness this event with elation of victory and to make the stuff happening. So many spectators from Richmond side and Mahinda side are gathering along with there. Obviously, it's after 3 years gap that the students of the both teams has got this opportunity to come and witness their heroes playing this Lovers Quarrel. It was postponed in 2020 and 2021 due to COVID-19, and when it returned previous year, it was played behind closed doors. So, for a lot of students, this might be a new opportunity to add new memories to their life. I'm sure that this is going to be one of the most memorable occasions in their school life. Certainly, Amri. So this is the first big match both Mahindians and Richmondians are going to experience after this pandemic and those situations. So it will be a great enchantment for all of them. So Mahinda College 115 for 4. Once again, you record together from the fortress end.
Coming across. A great sweep. The ball glides to the boundary. That was a Yeah, wonderful yeah, shot by Ranmina Hettiarachchi. Nicely dissected the gap between square leg and fine leg region. Another boundary for Ranmina Hettiarachchi, and with that he moves up to 17, putting Yuri Kottigoda under pressure early on in the over. It's really important to get back to the ball. I mean, Richmond College seems to be bowling well than the previous innings. Let's take a look at the replay. Got on one knee and nicely dissected the gap. Yeah, for sure, Amri. So Richmond is doing. The fifth wicket partnership between both the batsmen has moved up to 35 between Ranmina Hettiarachchi and Tarusha Dilshan. A slip, a leg slip and short leg in place. A much more of an attacking field for the batsman. Once again sweeps, but this time there's protection behind square leg. Just a single for the batsman. Certainly, Amri. So I feel like both Mahindians and Richmond, especially Richmond guys, are doing for their best after the loss of first day. So we'll see what will happen. So cricket is something dependent. So we can't say the result till it comes to an end. So we'll see who. At the end of the day, Mihin, this is going to be the most important session, obviously the final session of the game. Whoever is happy at the end of this session is clearly going to be the victorious team. Meanwhile, Yuri Kottigoda continuing his spell from the goal forward end and inside edge on the attackation. Good running between the wickets by both the batsmen. Another 2 runs for the batsman. This has been a very good and a productive over for Mahinda College. 7 runs has been scored so far. We also have to mention about our gold sponsor, Slit Uni, one of the leading higher education institute in Sri Lanka. Yuri Kottigoda from the fortress end. Just once again a good attempt, but ball was secured once again by this Mahindian Richmondites. So what I feel, Amri, is that rather than striking the ball, these Richmondites should have make sure that Mahindians can't strike the ball. Mahindians they keep on trying to make the strike rotate, but with the pressure created by these Richmondites, it's really impossible for these Mahindians when it has reached the end of the day. Meanwhile, Mihin, the over has come to an end after 38 overs bowled. Mahinda College 123 for the loss of 4 wickets. Macha Tarupati to continue his spell from the pavilion end. A quick single taken by the Mahindian batsman. The batsman on strike, Tarusha Dilshan, once again plays the sweep shot. The protection has been placed by Richmond College for that sweep shot particularly. The square leg and the fine leg fielders are on the deep, making sure that no boundaries would be conceded for the batsman when he's decided to play that shot. Once again, a good length delivery beats the outside edge of the batsman. That was a very good delivery, probably the wrong one, leaving the batsman away. So just a reminder about the sponsors of the day. Our Platinum Plus sponsor is HNB, the Hatton National Bank. Golden sponsor, Sleet Higher Educational Institute, while silver sponsor goes Angel Beach Hotel. And further dialogue, the papare.com, the broadcast partner. And further our sponsors are HNB Assurance, Grand Highway Resort, KFC, Blue Line, Taranga Sounds, Ratna Furnitures.
This time, once again, the batsman decides to play the sweep shot. Just a single. I mean, interesting tactics by the Mahindians. When they were batting first, we saw they were coming out of the pitch, getting to the pitch of the delivery to cover the angle of the delivery. And in the second innings, instead of coming down the pitch, they have deployed the sweep shot to attack the Richmond bowlers. Absolutely, Amri. So what I feel is that techniques plays an important role between Mahindians. That was a wonderful shot by Ranmina Hettiarati. What a shot, just pure timing, and that was class batting. Meanwhile, the umpire signals a no ball. So another agony for the bowler. Not the greatest of deliveries, plenty of wit provided, and a short-length delivery. The batsman just had to pick his point, and that was a wonderful shot. Malsha Tarupati once again from the family end, and with their Mahindian score rises 127 for 4. Malsha Tarupati coming across the field. Another good defensive shot by Mahindians. So with that, it comes to the end of the 38th over of the day. So Mahinda College 132 for 4. Let's take a look at the previous boundary by Tarsha Dilshan. Pure class was written all over it. Certainly, Amri, what I feel is that Mahindians have immense concentration and they play according to techniques. This made a higher lead by Mahindians between the first day as well as in the second day. So that's what Richmond Dites lack actually. So we'll see what would happen. And also now we can see the teachers are going through the field, which is a tradition for Richmondites and Mahindians. These traditions are the bond that emphasizes this lovers quarrel for 118 years continuously. So we can see the teachers continuing across the field. Once again, a good strike. Yuri Kotigoda, the left arm off spinner, the highest wicket taker for Richmond College in the previous season, continuing his spell from the Gulfport end. Just a fact about Yuri Kotigoda, who has captured 45 wickets of the season. So, will he able to make any changes in this 118th lovers quarrel, Amri? I mean, the Richmond Dites would love to see that. Their premium bowler getting some wicket for them. At the moment, the pitch is showing some signs of assistance for the spin bowlers with some spin, but it seems like the batsman has got it covered well. Now, what ironically Mahindian Richmondites are doing, they create the original pressure which was given by Mahindians over them in their inning. They do the same thing across these Mahindians. They create the pressure. So these two batsmen in the field has a great pressure. So will they do their job to the point? So if they're doing so, they need to have the power and the concentration, which needs the patience as well. A delay of the game due to the fact that some teachers are moving across the side screen. I mean, there seems to be a change of field for the left-handed batsman, Tarusha Dilshan. One slip in place, one leg slip and one short leg. A short mid-wicket and a short mid-on. Hatton National Bank, the Platinum Plus sponsor of the Richmond Live cover. I mean, this is interesting tactics by the Richmond Dites. I mean, at the beginning of the second innings of the Mahindians,
lot of fielders were seeing in the boundary, but currently they have employed. That's a bigger field meanwhile, and umpire raises his finger. Oh no. Just an appeal. It was just an appeal, it seems like. The batsman seems to be playing the sweep shot more often rather than not. He has connected some well, and he also has missed some, so it's really interesting to see. Hatton National Bank, the Platinum Plus sponsor of the Richmond live cover. So Amri, what I see is that Yuri Kotugoda is trying to make the original pressure on these two Mahindian batsmen. So they tries to keep on scoring more runs and more runs. So for this, they tries on sweep shots and many other striking patterns. So we'll see how Mahindians will be successful in this attempt. Meanwhile, that's the end of the over. After 40 overs bowled, Mahinda College 133 for the loss of 4 wickets with a lead of 229. And at the moment, Mahinda College holds a run rate of 3.3, which is actually that was the appeal in the previous over. The Richmondites were really confident with the appeal, but the umpire thinks otherwise. Meanwhile, Marsha Tarupati to continue his spell. Once again, a big sweep shot, ball glides, and Richmondites were able to make sure that ball. The batsman really managed to cover the line of the delivery on that occasion. Another look at the previous appeal. The keeper behind the stumps was screaming actually. Once again a sweep shot, and that's the wicket that Richmondites were searching for. That's the 5th wicket, and the partnership has been broken, and Tarusha has to take the long walk back to the pavilion. I mean, he was trying to play that sweep shot few times in the previous over too, but this time he only manages it to tip it to the leg split fielder, and the plan has worked for Richmond College, and Mahinda College are 134 for the loss of 5 wickets. Amri, as I mentioned, that was the technique which Richmondites were applying to this field. They were keep on making pressure while Mahindians were keeping on playing sweep shots in order to make sure that they score more runs. So this was the wicket that they won, that they were really waiting for. So Tarusha Dilshan 22 for 46 deliveries. And at the moment, Amr, we can see a big cheer up from the Lovers Quarrel Richmondites. So it's a very relative moment for all Richmondites because another wicket has cost from Mahinda College. The new man in for Mahinda College, Harin Achinta, the left-handed batsman. I think we have got an interesting scenario in our hands. 74 overs has been bowled today, so if we assume that 95 overs is to be bowled in the day, it's like 21 overs left. So currently the Mahindians are leading with a lead of 230. So at what point do you think they would consider declaration? So Mahindians were doing a great job yesterday. So I think Mahindians won't be loving them to have and draw. So for destination, they would for sure they'll have they would see for a victory of this 118th Lovers Quarrel. So in order to make sure that they get the victory, they'll play. I mean, let's say another 20 runs is added quickly to take that lead about to 50, and to have a go at Richmond College for about 15 overs would be the perfect scenario I believe that the Mahindians were hoping for. I mean, that might give them enough opportunity to, if possible, to have a go at the Richmond batsmen and to see what they can achieve out of this pitch.
So meanwhile, the new batsman, Harin Achinta, an onside packed field from the Richmond Dites, one leg slip and two short legs. That's really interesting to see, and a slip also, no slip but a leg slip. Once again a good shot, the ball glides and Mahindians cut off the ball in mid-off. Ranmin Hettiarachchi, the set batsman for Mahinda College, unbeaten on 22 from 44 deliveries. It would be interesting to see how he is going to approach the next few overs. Mansha Tarupati, what a game he has been having for Richmond Dites. Scored a half century earlier and he has already picked up 3 wickets for Richmond College. Once again the ball turning back into the left-handed batsman. Played to the fine leg region for a single. And Amri, as I mentioned before, this Lovers Quarrel is not only for Richmond Dites and Mahindians, it's a special thing for all the people who are living in Galle. So we can see many people gathered around this rock fortress even to witness this great event. Of course, Mahin, it's a kind of a celebration this whole March season. When the month of March arrives, Galle get ready to welcome their two beloved sons playing head and shoulders each other. It's just a lovely collision between Dites and Dians actually. Once again another dot delivery to end the over, and with that the over comes to an end after 41 bowled. Mahinda College 136 for the loss of 5 wickets. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate. And with that, it's the 41st over of the day of Mahindians. Just we can see Tarinder Nirmal is making his fielders in order to make sure that no runs could be scored by this two Mahindians who enters the field. That time gets the outside edge and beats the third man fielder and runs away, got the ball running towards the deep Tadman region. The fielder cut it off and limits it for 2 runs. That time the runs comes from the bat of Ranmin Hettiarachchi. And at the same time, Amrit, there's a change in the run rate as well. So the run rate is 3.4 now, which shows a 0.1 increasement in the run rate as well. So Tarinder Nirmal, once again, from the family end. Let's take a look at the replay. Just away from the grab of the first slip, luckily for the batsman. This time a full length delivery. Place it to the mid-wicket region for another single. Just a caption on. We also have to mention about our gold sponsor, Slate University. If you are looking for higher education, that's the place you have to go. Meanwhile, that's good fielding from the point fielder. No chance of a single for the batsman. Tarinder, the captain of Richmond College, continuing his attack. Once again, another outside edge. Just short of the second slip, I believe. What I feel, Amri, is that Tarinder Nirmal, the captain of Richmond College, has identified his responsibility now. So he tries to make sure that no runs for Mahindians in this over.
Another successful defense. Once again, defended back to the bowler, and with that the over comes to an end after 42 overs ball. Mahinda College are 139 for the loss of 5 wickets. This is the replay of the previous opportunity created by the captain of Richmond College, falling just short of the fielders. So with that, Mahinda College 139 with the loss of 5 wickets. Now the camera has panned. Just before the camera was panned for the Richmond tent, we can see all the old boys dancing with elation, celebrating the 118th Lovers Quarrel. So meanwhile, Tisat Karyavasam is joining me in the commentary box. Good afternoon, Tisat. Good evening, Amri. The game's moved on from where it was, of course, yesterday. Mahinda College 139 for 5. I don't think they're going for the win right now, aren't they? I mean, if they are targeting a win, they have to do something different. At the moment, the match seems to be just moving along with no real intent from both the team. They just seems to be playing towards the end of the day. Obviously the lead or the momentum currently is with the Mahindians. That's time a big appeal. The umpire raises his finger. Another wicket for Marsha Tarupati. That's the 4th wicket for him. It has been a spectacular performance from him throughout this match. Yeah, it was a full delivery. It wasn't the sweepable delivery that Ranmina Hettiarati was looking for. And it's plumb in front, that one. The umpire didn't have to think much about that. And that's the 6th wicket down for Mahinda College. It's 139 for 6 now. Mahindian seems to be playing this shot so oftenly. They have scored some runs playing these shots, but they also seems to be losing their wicket for this shot. There's a look at the wicket again. Yeah, that hit him straight on the pad, and no hesitation from the umpire of fitting his finger up. So I think Richmond have to bowl him out within the next 5 overs if they're to have any kind of chance. And those chances also are very slim. Of course, only about 20 overs or less is remaining in the day. So if any team is going to claim victory, that team has to do something exceptional here. I've got to say I'm disappointed in the way that the Mahindians have planned their second innings out, because I thought they were in a great position to go for the win. And why settle for the draw? I can't really give an answer for that question, Tisat. Obviously, in the first innings they came out with great intent. I mean, throughout the innings they scored with a run rate touching 5, but it seems like there was a change of plan for the second innings. Currently the run rate read at 3.3. I mean, the chances of Mahinda losing this game is very, very low. So there seems to be nothing to lose for them too. So I really don't understand their tactics, but for some reason from day one their tactics have been working. So just let's see what they are planning right now. I think this is playing right into Richmond's hands, because now Richmond don't have anything to lose for, because Mahinda are going for the draw. So I don't understand why did they go so hard in the first innings if they weren't to go for the win. Questions that, well, we'll have to keep in our mind, because answers, we're not getting them too soon. Only the captain and head coach can answer those questions, Tisat. Meanwhile, another delivery going down the leg side. Marsha Tarupati seems to be getting some turn out of the pitch for the last few overs. Obviously, as a leg spinner, he would be giving more reps to the ball, so it might be also helping the fact that he is getting some turn. Meanwhile, another sweep shot by the batsman. Only a single, and with that single, Chandupa open up his account.
118 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගයේ සවස් යාමයේ මහින්ද විද්‍යාලයේ ලකුණු 142යි කඩලු 6යි පන්දුවාර 43 වන පන්දුවාරයේ නිමව සනිටුහන් උනේ 44 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීමට සූදානම්. තරගාවලිය යන අතරවාරයේදී අපත් සමග ලයිව් කණ්ඩායමේ අපත් සමග සම්බන්ධ වනවා මහින්ද විද්‍යාලයේ ආදිශ සංගමේ ගරු ලේකම් කමල් නිශාන්ත මැතිතුන්. ඉතින් ඔබතුමන්ව සාදරයෙන් යුතුව අපේ මැදිරියට පිළිගනු ලබනවා. ස්තුතියි. කමල් නිශාන්ත මැතිතුනි, ඔබතුමන් මහින්ද විද්‍යාලයේ ආදිශ සංගමේ ලේකම්තුමන්. ඉතින් වගකීම් ගොන්නක් එක්ක තමයි 118 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියට සහභාගී වන්නේ. ඉතින් මුලින්ම කැමති දැනගන්න තරගාවලිය පිළිබඳව කොහොමද 118 වන ආදරවන්තයින්ගේ තරගය පිළිබඳව ඔබතුමන්ගේ අදහස? ඇත්තටම අපි බොහොම සතුටුයි කියන්න. තරගයේ ලං වෙද්දී අපිට තියෙන උණුසුම වැඩි වුණා මේ මොකද අපේ දරුවෝ අපේ ක්‍රීඩකයන් හොඳින් මේව තරඟාවලියම ක්‍රීඩා කරා. ඉතින් මහා තරඟයට ඒගොල්ලෝ බොහොම සතුටින් ලෑස්ති වුණා. අපිට මේ අපේ දරුවන් අපි ආරක්ෂා කරගෙන තරඟයට සුදුසු ආකාරයෙන් සූදානම් කරා. මොකද අපේ තරඟාවලිය අතරතුර අපේ පුහුණුකරුත් මාරු කරන්න උනා යම්කිසි බාධාවක් ඇවිල්ලා. ඒකත් මං හිතන්නේ හොඳ විදියට සිද්ධ වුණා. අපි මහින්ද විද්‍යාලයේ ආයු සංගමයේ විදියට අපි වකීම් බාරගත්තා. විද්‍යාලයේ හරි විදියට පස්සෙච්ච පුහුණුකරු ප්‍රශ්නයක් තත්ත්වයක් ඇති වෙලා විදුහල්පතිතුමත් එක්ක සාකච්ඡා කරලා අපි පුහුණුකරු මාරු කරා. ඒ පුහුණුකරු මාරු කිරීමේ වගකීම ආයු සංගමයක් විතර අපි බාරගත්තා. ඔව් කමල් නිශාන්ත මැතිතුනි, ඉතින් මේ පුහුණුකරු මාරුවීමත් එක්ක අපි දැක්ක ප්‍රථම ඉනිමේදී මහින්ද විද්‍යාලය ඉතාමත් හොඳින් කණ්ඩායමේ සංචිතය සෙල්ලම් කරනවා. ඉතින් අපි දැක්ක ප්‍රථම ඉනිම වෙනුවෙන් අති විශිෂ්ට පිටිහරබයක නිරත වුණා මහින්ද විද්‍යාලයේ නායකයා. ඉතින් මහින්ද විද්‍යාලය මේ වන විටත් ප්‍රබල අභියෝගයක් ලබා දෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට. තරගාවලිය අතරතුර මම කැමතියි ඔබතුමන්ගෙන් නැවත දැනගන්න මේ මහින්ද විද්‍යාලයේ ආදිශ සංගමේ ලේකම් විදිහට ඔබතුමන්ලා තමයි, ඒ කියන්නේ මහින්ද විද්‍යාලය තමයි මෙවර 118 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියට සත්කාරකත්වයේ දරන පාසල. ඉතින් මොන වගේ සහයෝගයක්ද ලබා දුන්නේ ආදිශිෂ්‍ය කණ්ඩායම පැත්තෙන් 118 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියේ ඊයේ පළමු දින අද දෙවන දින අතිසාර්ථක අත්දැකීම් මෙලෙස පැවැත්වීමට? ඔව්, ඇත්තටම සත්කාරක පිළ විදියට අපි රිච්මන්ඩ් විද්‍යාලයත් එක්ක මේම තරගය පිළිබඳව සාකච්ඡා වාර 3ක් පැවතුණා. ඒවා හරි සුහදව අපි රිච්මන්ඩ් විද්‍යාලයට ගිහිලා ඒ ආයු සංගමයත් ගුරුවරු විදුහල්පතිතුමා සමගත් ඒ සාකච්ඡා කරලා හරි තීරණයකට ඇවිල්ලා කොයි වෙලාවකවත් මතභේදාත්මක ප්‍රශ්නයකට ආවේ නැහැ. හරි සුහදව සියලු ප්‍රශ්න නිරාකරණය කරගත්තා. මම හිතන්නේ අද මේකේ තියෙන ඒ සුහදත්වයේ උඩ වෙච්ච ක්‍රියාවලිය හින්දා තමයි අද තරඟේ බොහෝ පිරිසක් ඇවිල්ලා ඉන්නවා තරඟේ නරඹන්න. ඒක ඇත්තටම සතුටට කාරණයක්. සමහර අවුරුදු වල සාකච්ඡා වාර පැවැත්වෙනවා අපිට හිතා ගන්න බැරි තරම් ප්‍රශ්න වලට මේ මුහුණ දෙන්න වෙනවා. නමුත් මෙවර ඒ කිසිම ගැටලුවක් නැතුව ආදි සංගම් දෙකේම මහින්ද විද්‍යාලයේ රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි සංගම් දෙකේම බොහොම සුහදත්වයෙන් කටයුතු කරා කියලා මට කියන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මැතිතුනි, මේ කමල් නිශාන්ත මැතිතුනි නැවත දැනගන්නට කැමැති ඔබතුමන්ගෙන් 118 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියට ආදිශිෂ්‍යයන් මහින්ද විද්‍යාලයේ ආදිශිෂ්‍යයන් දැඩි කැපවීමකින් යුතුව උනන්දුවකින් යුතුව කටයුතු කරලා මේ කාර්යය සාර්ථක කර ගැනීමට නිතින්ම දායක වනවා. ඉතින් පාසල පැත්තෙන් අපි කතා කරෝතින් ක්‍රීඩා පරිපාලනය පැත්තෙන් කතා කරෝතින් පරිපාලනය පැත්තෙන් කොහොමද ඔබතුමන්ලට ලැබෙන සහයෝගය? මහින්ද විද්‍යාලයේ පරිපාලනයත් එක්ක ඔබතුමාලා කොහොමද ගනුදෙනු කරන්නේ? ඉතින් මෙවැනි විශාල කාර්යයක් සිද්ධ කරන්න තනි කෙනෙකුට බෑ. ආදිශ සංගමයේ විදිහට ලේකම්තුමාගේ මනා මඟ පෙන්වීම යටතේ තමයි මේ සියලු දේවල් කළ යුතුයි. ඉතින් ඒක නිසා කැමති දැනගන්න පරිපාලනයත් සමග කොහොමද කටයුතු කළේ මෙවැනි සාර්ථක කාර්යයක් මෙලෙස දියත් කරන්නට? මොකද ඇත්තටම ක්‍රිකට් අපි මේ තරඟාවලිය මේ වසර පුරා මේ ක්‍රීඩා තරඟාවලිය ගත්තාම දිගටම අපිට විද්‍යාලයෙන් මොන හරි දරුවන් වෙනුවෙන් ක්‍රිකට් ක්‍රීඩාවේ යෙදෙන දරුවන් වෙනුවෙන් මොන හරි ඉල්ලීමක් කරොත් ඒක අපිට අපේ මව්වාල් සංගමයේ විදිහට අපිට කරගන්න බැරි නම් අපි අපේ කණ්ඩායම් තියෙනවා. ඒ කණ්ඩායම් වලට කතා කරලා ඒ සම්බන්ධව කටයුතු කරලා තියෙනවා. මම හිතන්නේ අපිට හොඳ තරඟයක් පවත්වන්න අපට උදව් කරා 2005 කණ්ඩායම. එක් තරඟයක් සූර්යවැව ක්‍රීඩාංගණයේ පවත්වන්න වුන් සම්පූර්ණ මුදල් ගෙවලා එහෙම අපිට සහයෝගයක් ලබා දුන්නා. ඒ වගේ අපේ අනු කණ්ඩායම්
විද්‍යාලයේ ආදි සංගම් වල තියෙන අඩු කණ්ඩායම් එහෙම ක්‍රිකට් ක්‍රීඩාවට විශේෂයෙන් මොන හරි දෙයක් ඉල්ලලා තිබුණොත් මේ වසරේදී එහෙම විශේෂයෙන් අපට උදව් කරා. ඒවත් බලපෑවා මේ දරුවන්ට මේ අපේ ක්‍රීඩකයන්ට මේ තත්ත්වයට එන්න. අනිවාර්යෙන්ම කමල් නිශාන්ත මැතිතුනි. ඉතින් ඔබතුමන්ගෙන් තව දැනගන්න කැමති මහින්ද විද්‍යාලයේ ආදිශ සංගමයේ පැත්තෙන් ක්‍රිකට් ක්‍රීඩාවට අමතරව මහින්ද විද්‍යාලය කියලා කියන්නේ ක්‍රීඩා පාසලක්. ඉතින් මේ ක්‍රීඩා පාසල ඇතුළතදී බොහෝ ක්‍රීඩා ක්‍රියාත්මක වෙනවා. ඉතින් ආදිශ සංගමයේ විදිහට කොයිතරම් දායකත්වයක් සපයනවද ක්‍රිකට් ක්‍රීඩාවට අමතරව අනෙකුත් ක්‍රීඩාවන් සඳහා? ඇත්තටම කියන්න සතුටුයි විද්‍යාලයේ සියලුම බාහිර ක්‍රීඩාවන් සඳහා පුහුණු කරුවන් වෙනුවෙන් සියලුම ගෙවීම් කරන්නේ මහින්ද විද්‍යාලයේ ආදි සංගමෙන්. මම හිතන්නේ අපි මාසෙකට ලක්ෂ 7ක් වගේ මුදලක් මේ ක්‍රීඩාවේ නියුතු සියලු දරුවන් වෙනුවෙන් ඒ පුහුණු කරුවන්ට අපි ගෙවනවා. ඒ විතරක් නෙමෙයි ඒ අනිත් ක්‍රීඩාවලත් මොන හරි අවශ්‍යතාවයක් තිබුණොත් ඒ අවශ්‍යතාවය අනුව ඒ අනුව කටයුතු කරලා ඒ අවශ්‍යතා ඉටු කරලා තියෙනවා අපි පහුගිය මේ වසර පුරා. ඔව් එවැනි අවශ්‍යතාවන් සම්පූර්ණ කරමින් මහින්ද විද්‍යාලයේ ආදිශිෂ්‍යයන් විදිහට ඒ ක්‍රීඩාවලට දක්වන දායකත්වය නිසාම තමයි අද වන විට ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලය වගේම මහින්ද විද්‍යාලයත් මෙවැනි ක්‍රීඩාවලින් දස්කම් දක්වන්නේ. ඉතින් අපිත් සමග සම්බන්ධ වුණේ ගාල්ල මහින්ද විද්‍යාලයේ ආදිශ සංගමේ ලේකම් කමල් නිශාන්ත මැතිතුන්. ඉතින් බොහොම ස්තුතියි රිච්මන්ඩ් ලයිව් කණ්ඩායමත් සමගින් සම්බන්ධ වුණාට මේ කෙටි සාකච්ඡාවත් සමගින් සම්බන්ධ වුණාට ඔබතුමන්ට නැවත වරක් බෙහෙවින් ස්තුතියි. ස්තුතියි පුතා. මොකද මට මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් රිච්මන්ඩ් විද්‍යාලයේ වෙබ් ටීම් එකටත් මම බොහොම ස්තුතිපද කරනවා. අනිවාර්යයෙන්ම. තරගයේ ක්‍රියාත්මක වන්නේ 45 වන පන්දුවාරය. මහින්ද විද්‍යාලයේ ලකුණු 151යි කඩලු 6යි. මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 151යි කඩලු 6යි. සවස් භාගයේදී තමත් හොඳින් ක්‍රීඩා කරමින් මහින්ද විද්‍යාලය ලකුණු අතරට පැමිණෙනවා. ඒත් සමගින් ඔබට දැක ගැනීමට හැකි වුණා තවත් 4 පහරක් මහින්ද විද්‍යාලය වෙනුවෙන් අද දවසේදී තාමත් හොඳ ලකුණු පූර්වක ලකුණු තත්ත්වය රඳවා ගනිමින් මහින්ද විද්‍යාලයේ ලකුණු 155ක් මේ වෙලාවේ දෙවන ඉනිමේ ක්‍රීඩා කරන මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ප්‍රථම ඉනිමට වඩා ලකුණු 251ක් ඉදිරියෙන් අතිශයින්ම දැඩි අභියෝගයක් රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට දියත් කරමින් සූදානම් නැවතත් පිතිකරණයේ යෙදීමට ගාලු කොටුපවරන්තයේ සිට සූදානම් පන්දු යොමු කිරීමට නායකයා තරින්ද නිර්මාල් විනිසුරු පසු කරමින් එවන පන්දුවට එවරදී පාදයේ ආරක්ෂාකාරී පහර කව කලාපේ ක්‍රීඩකයාට රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලකුණු දෙක බවට පරිවර්තනය වෙනවා. ලකුණු සංඛ්‍යාවේ සමගින් ඉහළ නගිනවා ලකුණු 157යි කඩලු 6යි. මං හිතන්නේ සදිල ලකුණු 157යි කඩලු 6යි. ලකුණු 253ක් ඉදිරියෙන් රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිමට වඩා මහින්ද විද්‍යාලය කණ්ඩායම සෑම ක්‍රීඩකයෙක්ම ලකුණු රැස් කිරීම තමයි මහින්ද විද්‍යාලය පිටි කරන සැලැස්ම. ඔවුන් විශාල ලකුණු සංඛ්‍යාවලට යන්නේ නැහැ. නමුත් සෑම ක්‍රීඩකයෙක්ම ලකුණු 10 15 හෝ රැස් කරමින් මහින්ද විද්‍යාලය දෙවැනි ඉනිම ශක්තිමත් කරනවා. එවර ස්වීප් පහරක් කැල කරමින් උත්සාහ කළේ. නමුත් පන්දුවේ යම් පිළීමක් තිබුණා. කඩුල්ලු රකින්නා වෙතට පන්දුව ඇදී ගියේ. චන්දුපද සිල්වා කඩුල්ලේ රැඳී සිටින්නේ. ලකුණු 15ක් රැස් කරලා තිබෙනවා. පන්දු 16කදී හරෙන් අචින්තානකන්තේ රැඳී සිටින ක්‍රීඩකයා පන්දු 11කදී ලකුණු 3යි. නායක තරින්ද නිර්මාල් ගාලු කොටපවුරාන්තයේ සිට පන්දු යවන්නේ. ඔහුගේ නවන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ ලකුණු 22කට කඩුලක් බිඳ හෙලා තිබෙනවා. සිටි පොයින්ට් ක්‍රීඩකයෙක් කරනවා ඒ වාර දැඩිල්ලීමක් කරනවා. නමුත් විනිසුරුවරයා නිහඬයි. ඔව්චනෝත් අද දවසේදී මල්ෂ තරුපති විතරකුත් නෙමෙයි තරින්ද නිර්මාල්ගේ අතින් ඉතාමත් හොඳ දග කැවුණු පන්දු යමු වුණා. නමුත් කෙසේ වෙතත් සෑම අවස්ථාවකදීම විනිසුරුතුමන් නිහඬුණා. කෙසේ වෙතත් විනිසුරුතුමන්ගේ තීරණය අවසන් තීරණය. නැවතත් සූදානම් තරින්ද නිර්මාල්. එවර ස්වීප් පහර රැක ගැනීමට හැකියාව ලැබෙවි. ඒ අනුව රැකගත්තා. ඒ අනුව මහින්ද විද්‍යාලයේ නැවතත් කඩුල්ලක්
හත්වන කඩුල්ල ඒ අයුරින් බෙද දැමීමට සමත් වන්නේ තරින්ද නිර්මාල් නායකත්වයේ වගකීම මනාවිට කරමින් නියමිත ස්ථානයට පන්දුව ස්ථානගත කරමින් ස්විප් පහරකට සරසුනේ ස්විප් පහර අසාර්ථකයි කෙලින්ම පන්දු රකින්න ක්‍රීඩකයාගේ අතට පන්දුව නිතරගෙම පැමිණියා. ඔබට පුනරූපණය දැක ගැනීමට හැකියාවක් ලැබෙනවා. අයවර වෙර දමා යොදා පිත්ත කෙසේ වෙතත් කඩුල්ලක් ඒ අනුව බෙද දැමෙනවා හත්වන කඩුල්ල. දෙවි යන ක්‍රීඩකයා චන්දුබද සිල්වා මහින්ද විද්‍යාලය වෙනුවෙන් පන්දු 18කදී ලකුණු 15ක් ලබාගෙන හතරේ පහරවල් දෙකක් ලබාගත් ක්‍රීඩකයා ඔහුගේ දල ලකුණු ලබා ගැනීමේ වේගය 83.3ක් විදිහට තමයි සටහන් වන්නේ. මහින්ද විද්‍යාලය මේ වන විට ලකුණු 157යි කඩුළු 7යි දෙවන ඉනිම සඳහා ඉතාමත් හොඳින් ක්‍රීඩා කරමින් අනර්ග සබඳතාවත් අපි දැක්කා. දිවාහාරයෙන් පසුව සබඳතා ගොඩනගමින් මහින්ද විද්‍යාලයේ ලකුණු පූර්ව ක්‍රමයෙන් ලකුණු දෙක විතරකුත් නෙමෙයි ලකුණු 4 බැගින් ඉතාමත් හොඳින් පරිපූර්ණව ක්‍රමයෙන් ගොඩනගන ආකාරයක්. ඒ අනුව නවක ප්‍රතිකරුවා ක්‍රීඩා පිටියට පිවිසෙනවා. සදිලා අපිස් මෙම් පන්දුවාරයේ පෙර පන්දුවකදී හොඳ ඉපිලිමක් සහිතව පන්දු යවන ආකාරයක් අපට දකින්න ලැබුණා. විශේෂයෙන්ම ස්වීප් පහරකට යොමු වුණත් පන්දුව කඩුළු රකින්න අතරයි යදී ගියේ. එන්ජල් බීච් අපිට සාදර අනුග්‍රහය දක්වනවා රිච්මන්ඩ් ලයිව් කණ්ඩායමට. චන්දුපද සිල්වා දෙවිගේ ක්‍රීඩකයා ස්විප් පහරක් එල්ල කරේ විකට ආකාරයට පන්දුව යවුවා. තරෙන්ද නිර්මාල් නායකයා තමගේ වගකීම ඉටු කරමින් මහින්ද විද්‍යාලය හත්වන කඩුල්ල බිඳහෙලන්නේ. ඩිප්ස් කෝලේ කලපේ ක්‍රීඩකයෙක් රඳවල තමයි විකට ආකාරයෙන් පන්දුව මෙන්න පුනරූපණය. දෙපරිසම අත වශයෙන්ම ගාල්ල මහින්ද විද්‍යාලය සහ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලය ආදි ශිෂ්‍යයන් මේ වෙලාවේ දැඩි ඉතාමත් හොඳින් Tamanගේ ප්‍රතිഘോഷා නගමින් ක්‍රීඩකයන් දිරිමත් කරන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. නැවතත් සූදානම් තරින්ද නිර්මාල් ගාලු කොටුපවරන්තයේ සිට විනිසුරු පසු කරමින් පාන්දුවට ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර සිලි පොයින්ට් කලාපයේ ක්‍රීඩකයාට රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලකුණක් සඳහා ඉක්මන් පැතිමාරුව සිද්ධ වෙදී ලකුණු සංඛ්‍යාව ලකුණකින් ඉහළ නගිනවා. ලකුණු 158යි කඩලු 7යි 46 වන පන්දුවාරයේ නිමවයි එලෙස සනිටුහන් වන්නේ. Introducing the all-new Solo wallet. Now, Solo by HNB is equipped with a digital wallet feature with added benefits. Enjoy cashless convenience. Solo by HNB, the only digital wallet you'll need. ලකුණු 158යි කඩලු 7යි එවරයි විශිෂ්ට පන්දු රැකීමක් ලොං ඔෆ් කලාපේ රැඳී සිටි ක්‍රීඩකයා දිවවිත් පන්දු රැකගනු ලබනවා. ලකුණක් සඳහා අයුරින් අවසරයෙන් ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 159යි. මල්ෂ තරුපතේ ලකුණු 65කට කඩලු 4ක් පන්දුවර 18කදී මං හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලය සහ මහින්ද විද්‍යාලය අතර 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තින්ගේ සටනේ හොඳම පන්දු යැවීම කඩලු 4ක් දවාගත් ප්‍රථම අවස්ථාව මෙම තරගයේදී මල්ෂ තරුපතේ අධ්‍යක්ෂකෙන් බහුල ක්‍රීඩකයෙක් වයස අවුරුදු 19 පහළ කණ්ඩායම නියෝජනය කරන හෝ කඩලු 4ක් බිඳලා තිබෙන්නේ මහින්ද විද්‍යාලය කඩලු 7න් කඩලු 4ක්ම නියවෙන්නේ ඔහුගේ නම ඉදිරියේ. පාන්දක පන්දු යවන ක්‍රීඩකයා එවර පැඩල් ස්විප් පහර රැක ගැනීමට අවස්ථාවක් නැහැ. ලෙග් ස්ලිප් ක්‍රීඩකයා උත්සාහයක් දරුවා පන්දුව රැක ගැනීමට. නමුත් ගෙල්හි යනවා යනුව එක් ලකුණක් හිමි කර ගන්නවා. හරින අචින්ත ෂයන් හසරංගයනවක පිටිකරුවා පිටියට පිවිසි. මල්ෂ තරුපති අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයා අද දවසේදී කඩලු 4ක් චනුතබ මතක් කර ආකාරයට වයස අවුරුදු 19න් පහර කණ්ඩායම නියෝජනය කරන රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩකෙක් වශයෙන් ඔහුට අත්දැකීම් තිබෙනවා. ඒ අත්දැකීම් අනුසාරයෙන් තමයි අද දවස දෙවන දිනේදී ඔහු නමින් කඩලු 4ක් එලෙස සටහන් වන්නේ. ඔබට පුනරුවන දර්ශනය දැක ගැනීමට පුළුවන්. පෙර පන්දුවේදී පැඩල් ස්විප් පහර බානුක මනෝහරගේ අතේ ගැවටි රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ බානුක මනෝහරට. එවර කඩලු රකින්න ක්‍රීඩකයාට පන්දුව පතිත වන්නේ. ලකුණු සංඛ්‍යාව ලකුණු 162යි විනිසුරුතුමන් නිපන්දුවක් ලෙසට සංඥා කළා. බානුක මනෝහර රැඳී සිටින්නේ ලෙග් ස්ලිප් ක්‍රීඩකයා ලෙස. එවර හොඳින් දක කැවෙන පන්දුව කෙටි පන්දුව එවර පන්දු රැකීමේ යම් දුර්වලතාවයක් කඩලු රකින්න වෙත පන්දු යොමු කළා. නමුත් ඔහුට ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. කෙසේ වෙතත් ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්වන්නේ නැහැ.
කෙසේ නමුත් චනුත් අපි කියන්න ඕන අතිරේක ලකුණු ලබා දීම මේ අවස්ථාවේදී ඥානාන්විත ක්‍රියාවක් නෙමෙයි. ඔව් පන්දු යවනකොට නිපන්දු යවීම සහ වයිට් පන්දු යවීම පිළිබඳ සැලකිලිමත් යුතුයි. කෙසේ වෙතත් වයිට් පන්දු නම් මෙතන ටෙස්ට් තරඟයක වැඩියෙන් යොමු වන්නේ නැහැ. මොකද එම නීති මදක් ලිහිල් කර තිබෙන්නේ ටෙස්ට් තරඟවලදී. කෙසේ වෙතත් හිස්සට ඉහළින් යවන පන්දු වලදී වයිට් පන්දු සංඥා කරා. නිපන්දු වලින් තමයි ඒ වගේමයි බයිස් සහ ලෙග් බයිස් ලකුණු වලින් තමයි අතිරේක ලකුණු කණ්ඩායමේ ලකුණු පුවරුවට එකතු වන්නේ. ෂාන් හසරංග සූදානම් ගලුකොට පවරන්තයේ සිට පන්දුවට පහර දීමට වර මදක් වේගෙන් පන්දුව ඇදියාව අපි කලිනුත් සඳහන් කළ මාර්ෂ තරුපති ඔහුගේ වේග ඉතාමත් වැඩි කර පන්දුව යොමු කරන ආකාරය අපිට මතකයි. එවර පන්දුවාරේ නිමාව දකිනවා පන්දුවාර 47ක් අවසානයේ මහින්ද විද්‍යාලය ලකුණු පූර්ව ලකුණු 164යි කඩලු 7යි. ආදරේ ජීවිතයට ළඟයි සමීපයි පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත්. විශ්වාසය කියන්නේ ලොකු වගකීමක්. අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HNB Assurance Supreme Health Unlimited. සැමට ඉහළින් හොඳම සෞඛ්‍ය සැලසුම. මල්ෂ තරුපති පෙර පන්දුවාරය යොමු කළේ තමත් දක්ෂ පන්දු යෑමක නිරත වුණා. කඩලු 4ක් බෙදහෙළුවා මහින්ද විද්‍යාලයේ ඉනිමේ. මහින්ද විද්‍යාලයේ ප්‍රථම ඉනිම ක්‍රීඩා කරද්දී මල්ෂ තරුපතිගේ පන්දුවක් හමුවේ ප්‍රමේශ් මදුභාෂණ ආරම්භක පිටිකරුවා දෙවියන්නේ. එහෙදීත් පන්දුවේ වේගය ඉතාමත් වැඩි කරමින් පන්දු යොමු කරන්නේ කඩලු මුවා කිරීමේ වරදට හසු කර ගැනීමට සමත් වෙනවා ප්‍රමේශ් මදුභාෂණව. තරින්ද නිර්මාල් නායකයා ගාලුකොට පවුරන්තයේ සිට 48 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කරන්නේ. මේ වන විට ලකුණු 261ක් ඉදිරියෙන් රිච්මන්ඩ් විද්‍යාලය පළමු ඉනිමට වඩා එවර පිටියේ පන්දු ස්ථානගත කිරීමේ යම්කිසි වෙනසක් සිදු කරනවා තරින්ද නිර්මාල්. පිටියේ ස්ථානගත කිරීම වල වෙනසක් සිදු කරනවා තරින්ද නිර්මාල්. නායකත්වයට සැලසුමක් තිබෙනවා කෙසේ හෝ කඩුල ලබා ගැනීමට මේ පන්දුවාරයේදී. ඒ අනුව ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් විතරකුත් නෙමෙයි පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. තවත් ස්ලිප් ක්‍රීඩකයෙක් යොදවනවා. මේ මිනියට ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් සමගින් හරින් අචින්තට පන්දු යවන්නේ තරින්ද නිර්මාල්. පිටතක පන්දු යවන ක්‍රීඩකයා අවර ස්වීප් පහරක් එල්ල කරන්නේ. පැඩල් ස්වීප් පහර එක් ලකුණක් පමණයි. ස්ලිප් කලාපයේ ක්‍රීඩකයා ආදීව ගොස් පන්දුව රැගෙන බාර කරද්දී කෙසේ වෙතත් තවත් පන්දුවාර කිහිපයක් පමණයි ඉතිරිව තිබෙන්නේ අද දිනය නිමා වීමට. මහින්ද විද්‍යාලය තවමත් ඉනිමත් හිටුවීමට තීරණය කළේ නැහැ. ඔව් ලකුණු 262ක් ඉදිරියෙන් රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිමට වඩා. කෙසේ වෙතත් මහින්ද විද්‍යාලයට ප්‍රථම ඉනිමේ ජයග්‍රහණය දැනටමත් හිමි වී අමාරයි. ඔවුන් ලකුණු 96ක් ඉදිරියෙන් තමයි දෙවනි ඉනිම ආරම්භ කරේ. රිච්මන්ඩ් පළමු ඉනිමට වඩා ඉවර පන්දුව ඇදී යනවා. 4 සීමාව වෙත ලකුණු 4ක්. ක්‍රීඩකින් දෙදෙනෙක් දිවාවා පන්දුව රැක ගැනීම සඳහා නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. මහින්ද විද්‍යාලයට තවත් ලකුණු 4ක් හිමි වෙනවා. ඔබට පුනරූපන දර්ශනය දැක ගැනීමට හැකියාවක් ලැබෙනවා. ලෙග් ස්ලිප් ක්‍රීඩකයා අතරින් ඩීප් ෆයිල් ලෙග් කලාපයේ ඔස්සේ ලකුණු 4ක් ඉවර ලබා ගැනීමට හැකියාවක් ලැබෙනවා මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයාට. නැවතත් සූදානම් තරින්ද නිර්මාල් සුපුරුදු රෙඩ්මෙන් එවර වේගවත් පහරකට උත්සාහ කළේ රැකගනු ලබනවා. ඒත් සමගින් මහින්ද විද්‍යාලයේ තවත් කඩුල්ලක් මෙලෙස බිඳ වැටෙනවා. ලකුණු 170ට පන්දුවාර 47යි තුන්වන පන්දුවාරයේදී. ඒ අනුව ලකුණු 170යි කඩලු 8ක් ලෙස ලකුණු පූර්ව දිස්වනවා. තරින්ද නිර්මාල් මං කිව්වා මම ප්‍රකාශ කරා චනොත් ජයවිහාන් අද දවසේදී තරින්ද නිර්මාල් පන්දුවාරය ආරම්භ කිරීමට ප්‍රථමව ඔවුන්ගේ සැලසුම වන්නේ කෙලෙස හෝ කඩුල්ලක් ලබා ගැනීමට. ඒ අනුව මහින්ද විද්‍යාලය තරගයේ දෙවන ඉනිම අත්හිටුවනු ලබනවා. මහින්ද විද්‍යාලයේ ලකුණු 170යි කඩලු 8යි. ඒ අනුව නිල වශයෙන් මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිම අත්හිටුවනු ලබනවා. ලකුණු 266ක
ලකුණු 267ක අභියෝගයක් දෙවැනි ඉනිම සඳහා රිච්මන්ඩ් විද්‍යාලයට දියත් කරමින් ඔබට දැක ගැනීමට පුළුවන් පුනරූපන දර්ශනය කෙලින්ම පන්දු රකින්න ක්‍රීඩකයා මනාව ස්ථානගත කිරීම සාර්ථක කරමින් පන්දුව රැක ගන්න ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. එයවරින් නිම අවසන්ට වන්නේ මහින්ද විද්‍යාලයේ දෙවැනි ඉනිම ලකුණු 170යි කඩලු 8යි 47 වෙනි පන්දුවාරයේ 4 වන පන්දුව අවසානයේදී අද දවසේදී මහින්ද විද්‍යාලය රිච්මන්ඩ් විද්‍යාලයට වඩා ලකුණු 266ක් ඉදිරියෙන් යනුව දෙවන ඉනිමේදී රිච්මන්ඩ් විද්‍යාලයේ අභියෝගය ලකුණු 267ක් තරග ජයග්‍රහණයට. පැහැදිලිවම සදිල රිච්මන්ඩ් විද්‍යාලයට ජයග්‍රහණය කිරීමට නම් අනිවාර්යයෙන්ම 20 තරඟයක ස්වරූපයෙන් ක්‍රීඩා කිරීමට සිදුවනවා. ලකුණු 267ක් ඉතාමත් සීමිත පන්දුවාර සංඛ්‍යාවකදී ලබා ගැනීමට සිදුවන්නේ. කොමුණත් ලකුණු 170ක් රැස් කර දෙවනීමට කඩුළු 8ක් දෙවි මහින්ද විද්‍යාලයේ පිතිකරවන අවසාන පන්දුවාර කිහිපයේදී උත්සාහ කළේ වේගෙන් පන්දුවට පහර දීමට. කොමුණත් තරඟ නිර්මාර්ගයේ ඇතුළට දඟ කැවුණු පන්දුව හමුවේ බානුක මනෝහරට උඩ පන්දුවක් ලබා දෙමින් අවසන් කඩුල්ල ලෙස දෙවියන්නේ හරෙන් අචින්ත. මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිම දිනුර කළුආරච්චි ලකුණු 26ක් එවිතරකුත් නෙමෙයි ප්‍රමේෂ් මදුභාෂණ ලකුණු 13ක් හිරුණ ගාල්ලගේ ලකුණු 35ක් ලබා ගත්තා. එවිතරකුත් නෙමෙයි නොදවන ක්‍රීඩකයා හරින් ලකුණු 7ක් ලබා ගැනීමට සමත් වුණා. ඔබට ඒ අයුරින් තමයි දිස්වන්නේ මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිමේ ලකුණු පූර්ව අතිරේක ලකුණු 18ක් ලබා දෙමින් තමයි මේ සිදු වුණේ. අත වශයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයේ අතිරේක ලකුණු වැඩි ප්‍රමාණයක් දෙවන ඉනිමේදී ලබා දී තිබෙනවා. අපි සාධාරණ කළොත් දෙවන ඉනිමේදී රිච්මන්ඩ් විද්‍යාලයේ පන්දු යැවීම පිළිබඳව ඉතාමත් හොඳ පන්දු යැවීමක නිරත වෙලා තිබෙනවා. නායකත්වය තරින්ද නිර්මාල් කඩලු 3ක් ලබා ගැනීමට හැකියාව ලැබී තිබෙනවා. ඒ විතරකුත් නෙමෙයි අපි සඳහන් කළා වයස අවුරුදු 19න් 15 ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන මල්ෂ තරුපති රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩකයා කඩලු 4ක් ලබා ගැනීමට සමත් වුණා දෙවන ඉනිමේදී ලකුණු 70කට. එමෙන්මයි එක් කඩුලක් ලබා ගැනීමට සිහත් රාමනායකට හැකි වුණා. යනුව සමස්ත කඩලු ප්‍රමාණය කඩලු 8යි ලකුණු 170ක් අවසානයේ සූදානම් වන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ දෙවන ඉනිම ආරම්භ කිරීමට. මහින්ද විද්‍යාලයේ ලකුණු 170යි කඩලු 8යි දෙවන ඉනිම සඳහා. මහින්ද විද්‍යාලය ඉනිමේ සුවිශේෂී අවස්ථාවන් ස්වීප් පහරකට යොමු වීමෙන් දැවි යනවා. ඉතාමත් දක්ෂ පන්දු යැවීමක් මල්ෂ තරපති මෙම තරඟයේ කඩලු 4ක් බිඳහැරීමට සමත් වුණා. කෙසේ නමුත් පළමු ඉනිමට වඩා ඉතාමත් සෙමින් තමයි මහින්ද විද්‍යාලයේ ප්‍රතිකරුවන් පන්දුවට පහර දුන්නේ. මෙන්න චන්දූප දේද සිල්වාගේ කඩුල්ල ඩීප් ස්කෝලේ කලාපයේ ක්‍රීඩකයාට උඩ පන්දුවක් ලබා දෙමින් දෙවි ගියේ. අවසාන කඩුල්ල ලෙස ශහන් හසරංග බානුක මනෝහරගේ අතට උඩ පන්දුවක් ලබා දෙමින් දෙවි යන්නේ. අනුව අවසාන කඩුල්ල ලෙසයි ශහන් හසරංග පිටින් ඉවත් වන්නේ. ලකුණු 267ක ඉලක්කයක් රිච්මන්ඩ් විද්‍යාලය කණ්ඩායමට හිමි වෙනවා. එසේනම් රිච්මන්ඩ් විද්‍යාලය දෙවන ඉනිම සමගින් තරගා නැවත ආරම්භ කරන තෙක් දැනට සමුගන්නම්. Introducing the all-new Solo wallet. Now, Solo by HNB is equipped with a digital wallet feature with added benefits. Enjoy cashless convenience. Solo by HNB, the only digital wallet you'll need. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate, a tradition of excellence. ආදරේ ජීවිතයට ළඟයි සමීපයි පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත් විශ්වාසය කියන්නේ ලොකු වගකීමක්
අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HNB Assurance Supreme Health Unlimited. සැමට ඉහලින් හොඳම සෞඛ්‍ය සැලසුම. හස්විසි දෙක ශිෂ්‍යත්ව විභාගයෙන් දිය නිවරුන්ගෙන් ලංකාවෙන්ම ප්‍රථමයා. ගාල දිස්ත්‍රික් ප්‍රථමයා, මාතර දිස්ත්‍රික් ප්‍රථමයන්, හම්බන්තොට දිස්ත්‍රික් ප්‍රථමයා ඇතුළු දකුණේ සියලු ප්‍රථමයන්ට සවිය වෙමින් දහසකට ආසන්න දරු පිරිසකට සමත්වීමට අත්වැල සැපයූ ලංකාවේ වැඩිම දරුවන් පිරිසක් ආයතනිකව සම්බන්ධ වන දැවැන්ත වැඩසටහන් පෙළක් නිර්මාණය කළ කුමාර ජනප්‍රිය ගුරුතුමන්ගේ 2023 හතරස්වැනියේ දරුවන් වෙනුවෙන් ඇරඹෙන නව පන්ති පෙළ සම්බන්ධ වීමට දරුවාගේ නම හා පාසල 076 අංකයට WhatsApp කරන්න. ශිෂ්‍යත්ව උපකාරක පන්ති කලාවේ ශ්‍රී ලාංකේය සංනාමය කුමාර ජන ගෞරවපුරවරේ වැඩිම සිසුන් පිරිසක් සහභාගී වන විශ්වාසනීයම කෙමිස්ට්‍රි පන්තිය මලිත් ජයරත්න. මලිත් ජයරත්න. Ceylon tea, a beverage that has conquered the world with its charm, and only a few have been able to provide the finest quality teas to the global market. Millennium Teas Private Limited, with its state-of-the-art production and warehouse facilities, combined with skilled and expert employees, are able to provide the premium quality tea to the tea lovers around the world. Led by the experienced and knowledgeable tea connoisseur, Mr. Chamat Hettiarachi, and his heritage continues to the next generation. Sri Lanka, a land like no other, with its unique culture, ideal climate and soil, so conducive to produce a premium product, the world famous Ceylon tea. This premium tea is sourced from the lush tea gardens and handpicked by our very own skilled tea artisans, which is then manufactured in the orthodox methods, using unique techniques at the tea factories in the hills, go a long way in bringing you this exquisite beverage. Millennium Teas, with its very own large-scale warehouse, follows the best storage practices, preserving the freshness of the teas, supports consistent production, thus saving time and money. Its state-of-the-art production facility, with its fully equipped ultra-modern tea bagging machines operating around the clock, offers a competitive advantage over the increasing demand for premium tea around the globe. And the company's passionate workforce adhere to efficient management practices.
118 වන රිච්මන්ඩ් මහින්ද 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටනේ දෙවන දිනය මේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙද්දී ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට ලකුණු 267ක විශාල අභියෝගයක් එල්ල වී තිබෙනවා. ඉතින් තරඟය ආරම්භ වී තිබෙනවා. රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම පිටියට පිවිස ලකුණු 267ක ඉලක්කය හඹා යනවා. ඉතින් ඒ අතර වාරයේ රිච්මන්ඩ් විද්‍යාලය සහ මහින්ද විද්‍යාලය අතර මෙම තරඟය පැවැත්වෙන අතර වාරයේ විස්තර විචාරක කුටියට පැමිණ තිබෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ ගරු විදුහල්පති පුෂ්පකුමාර මැතිතුන්. ඉතින් ඔබතුමනම සාදරයෙන් පිළිගන්නවා අපේ විස්තර විචාරක කුටියට. අයිබෝන්. ඉතින් මුලින්ම අහන්න කැමති රිච්මන්ඩ් විද්‍යාලය සහ මහින්ද විද්‍යාලය අතර 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටන මේ ආකාරයෙන් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පැවැත්වෙන්නේ. ඉතින් මෙවැනි තරඟාවලියක් සංවිධානය කිරීමේදී තමත් විශාල සංවිධාන ශක්තියක් අවශ්‍යයි. ඉතින් ආචාර්ය මණ්ඩලයේ පැත්තෙන් නියෝජ්‍ය විදුහල්පතිවරුන්ගේ පැත්තෙන් ඒ වගේමයි ආදිශිෂ්‍ය සංගමයෙන් ඔබතුමන්ට මෙම තරඟාවලිය සංවිධානය කිරීමේදී මොන වගේ සහයෝගයක්ද ලැබුණේ? ඔව් 118 වන රිච්මන්ඩ් මහින්ද තරඟාවලියේ සත්කාරකත්වයේ දරන්නේ මහින්ද විද්‍යාලය. හැබැයි රිච්මන්ඩ් පාර්ශ්වය වෙනුවෙන් සංවිධාන කටයුතු රැසක් තියෙනවා. හැමදාම රිච්මන්ඩ් විද්‍යාලය මෙවැනි කටයුත්තක් ආරම්භ කරද්දී බොහොම සංවිධානාත්මකව කටයුතු කරන්නේ. අපි වෙනම ස්කෙජූල් එකකට තමයි වැඩ කරන්නේ. එතකොට මේ වැඩසටහන ආරම්භයේ සිටම සියලුම කාර්යයන් පෙළගස්වලා හැමදෙනාටම නියමිත කාර්යයන් පැවරීම තුළ සහ නිසි කාලකලමනාකරණයකින් සහ අධීක්ෂණයකින් කටයුතු කිරීම තුළ අපිට හැකියාව ලැබෙනවා සංවිධාන කටයුතු සාර්ථක කරගන්න. මම හිතන්නේ මේ කිසිම දෙයක් කරන්නට බෑ විදුහල්පති විදියට මට තනියම. ඉතින් ඒ සඳහා නියෝජ්‍ය විදුහල්පති වරුන් සියලු දෙනාම සහකාර විදුහල්පති වරුන් සියලු දෙනාම අධීක්ෂණ කාර්යයේ නියැලෙන ගමන්ම අපේ ආදරණීය ආචාර්ය මණ්ඩලය මේ සියලු කටයුතු මෙහෙයවෙමින් බිම් මට්ටමේ කාර්යයන් ඉෂ්ට කරා. ඉතින් ඒක තමයි මම හිතන්නේ සංවිධාන කටයුතු සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ. ඒ වගේම ආදිශිෂ්‍ය සංගමය ඒ සඳහා ඉහළ දායකත්වයක් දක්වනවා හැමදාම වගේම මෙවරත් එම දායකත්වය අපිට දැක්වුවා. සංවිධාන කටයුතුත් එක්කම මම හිතන්නේ රිච්මන්ඩ් මහින්ද ක්‍රිකට් තරඟාවලිය කියලා කියන්නේ ඔබ මේ දකින 17 සහ 18 දෙදින තුල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී දකින ක්‍රීඩාවක් පමණක් නෙවෙයි. ඒක ආරම්භ වෙන්නේ සති ගානකට පෙර. ඔබ දන්නවා මම හිතන්නේ පාපදිසි අවාරිය, ඒ වගේම මහ විවාදය, ඊට පස්සේ මෙම තරඟාවලිය, ඉන් අනතුරුව පැවැත්වෙන එක් දින තරඟාවලිය සහ අවසානයේදී ගුරුවරුන් අතර පවත්නා සුහද තරඟාවලිය මේ විදිහට ඒකත් එක්ක බැඳුණු සම්ප්‍රදායන් රසක් එක්ක යන ගමනේදී සියලු දෙනාම ඊ타මත්ම උද්‍යෝගයෙන් වසර ගණනාවකට පස්සේ ප්‍රේක්ෂක සහභාගීත්වයෙන් යුක්තව පවත්වන මේ තරඟාවලිය සඳහා සූදානම් වුණා. ඔබතුමා සඳහන් කළා සංස්කෘතික අංග රැසක් මේත් සමග පැවැත්වෙනවා කියලා. ඉතින් අපිට මතක් කරන්න පුළුවන් මාර්තු මාසයේ පළමු වෙනිදා රිච්මන්ඩ් පළමු දජේසෙවින් පැවැත්වුණා. ඒ වගේමයි රිච්මන්ඩ් මහින්ද ඒකාබද්ධ පාපැදි සවාරිය, රිච්මන්ඩ් මහින්ද සුහද විවාදය සහ රත පෙළපාලිය මේ වගේ සංස්කෘතික අංග රැසකින් සමන්විතව තමයි මේ රිච්මන්ඩ් මහින්ද මහා ක්‍රිකට් තරඟය පවත්වන්නේ. ඉතින් මෙම කටයුතු සංවිධානය කිරීමේදී මොන වගේ අභියෝගද විදුහල්පතිවරයෙක් වශයෙන් ඔබතුමා මුහුණ දුන්න අභියෝග මොනවාද? එම අභියෝග වලට මුහුණ දීමේදී ඔබතුමාට ලැබුණු උපකාර මොනවාද ඔබතුමාගේ ආචාර්ය මණ්ඩලය පැත්තෙන් නියෝජ්‍ය විදුහල්පතිවරුන්ගෙන්? පළමුම අභියෝගය තමයි මෙවර අපේ අධ්‍යයන වර්ෂයක් ගත්තාම සාමාන්‍යයෙන් ජනවාරි මාස ආරම්භ වුණත් මෙවර අපේ මාර්තු මාසයෙන් අවසන් වෙලා මාර්තු මාස 27න් තමයි නැවත අධ්‍යයන වර්ෂයක් ආරම්භ වෙන්නේ. එතකොට මේ හා සමගාමීව සිදු කරන කාර්යයන් වලදී අදාළ නිලධාරීන් පත් කිරීම සිදු වෙන්නේ ඊ타මත්ම ආසන්නම අවස්ථාවක තමයි මෙම තරඟාවලිය සම්බන්ධයෙන්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි ප්‍රධාන ශිෂ්‍ය නායකවරයා පත් කිරීම සිදුවන්නේ පළමු දජ එසවීමට දවස් කිහිපයකට කලින්. එතකොට ලොකුම අභියෝගය තමයි මේ හෑන්ඩ් ඕවර් එකත් එක්ක කොහොමද මේ අලුත් කණ්ඩායම මේ දේවල් වලට මුහුණ දෙන්නේ සහ මේ සංස්කෘතික දායාදයන් කොයි විදිහටද පවරා දෙන්නේ කියලා පසුගිය කාලවල වල වසර ගණනාවක් මෙවැනි අති උත්කර්ෂවත් උල්ලක් නොතිබුණු නිසාවෙන්ම බොහෝ දේවල් බොහෝ දෙනාට අමතකව ගිහිල්ලා තියෙන්නේ. මම හිතන්නේ නැවත වරක් මතක් කරගනිමින් පරණ අතීත ආවර්ජන පිටු අතර ගිලෙමින් ඒ වගේම අපේ කටවහරෙන් ලැබෙන දේවල් එක්ක සමගාමී වෙමින් තමයි මේ දේවල් කරන්න වෙන්නේ. ඒක තමයි පළවෙනිම අභියෝගය උනේ. බොහෝ දෙනාට බොහෝ දේ අමතක වී ගිය ස්වරූපයක් තිබීම කොයි විදිහටද මේ කටයුතු සංවිධානය වෙන්නේ කියලා. දෙවෙනි එක තමයි ඇත්තටම මේ කිසිම දෙයක් කරන්නට බෑ මූල්‍ය ශක්තියක් නොමැතිව.
වර්ෂයක් අවසන් වෙලා වර්ෂයක් ආරම්භ කරාට ඒ ආරම්භ කරපු වර්ෂයේ තුලම සියලුම පාසල් මේ ලංකාවේ දැන් පවතින තත්ත්වයක් එක්ක පවත්නා තත්ත්වයන් යටතේ අනුමැතියකින් තොරව වියදම් කිරීම සම්බන්ධයෙන් එන ගැටලු සම්බන්ධයෙන් දැඩි අභියෝග රසකට මුහුණ දෙන්න සිදු වුණා මටත් මහින්ද විද්‍යාලයේ විදුහල්පතිතුමාටත් මම හිතන්නේ නමුත් අපි ඉතාමත්ම උපක්‍රමශීලීව සහ බොහොම සංවිධානාත්මක කටයුතු කරපු නිසා ඒ දේවල් අපිට ජය ගන්න ලැබුණා. අනිත් කාරණේ තමයි ජාතික විභාග. ජාතික විභාග රසක් මේ අවස්ථාවේදී පැවතීමත් මේ මොහොත වෙනකටත් වර්ෂ අවසාන විභාග දක්වා පැමිණීමත් නිසා දරුවන්ගේ අධ්‍යාපන කටයුතුත් එක්ක මේ දේවල් කොහොමද සමබරව ගෙනියන්නේ කියන එක ලොකු අභියෝගයක් වුණා. හැබැයි මට මේ පිටිය සිසාරා බලද්දී ඒක ලොකු අභියෝගයක් වෙලා තියෙන බව පේන්නේ නැහැ. මොකද අපේ දරුවෝ මම හිතන්නේ දෙපැත්තම දරුවෝ අධ්‍යාපනයයි ක්‍රීඩාවයි කොයිතරම් දුරට සමබරව ගෙනියනවද කියන එක මේ ප්‍රේක්ෂකාගාරය සම්පූර්ණයෙන්ම ඉස් ගෙඩි වලින් පිරලා තිබීම තුළ නිරූපණය වෙනවා. ඒ නිසා මම හිතන්නේ අභියෝග තියෙනවා. අභියෝග ආවා. නමුත් ඒ හැම අභියෝගයක්ම ජය ගන්නට අපිට පුළුවන් වුණා. මොකද අපි රිෂ්මන් වරු. ඔව් අභියෝග රසක් මැද්දේ අද දින මෙම තරඟාවලිය සංවිධානය කරන්න. ඉතින් ප්‍රේක්ෂකයන් විශාල සංඛ්‍යාවක් ඇවිල්ලා තරඟ නැරඹුවත් තිරය පිටපස්ස තිබෙන රාජකාරී තමත් බාරදූර කටයුත්තක්. ඉතින් එක් දින තරඟයක් තිබෙනවා මෙම මාස 25 වෙනිදා. ඉතින් තවමත් මෙම කාර්යභාරය නිමා වී නැහැ. ඉතින් අද දිනේ තරඟය සහ ඊයේ දිනේදී මහින්ද විද්‍යාලය තමත් හොඳින් ක්‍රීඩා කරා ලකුණු 316ක් රැස් කළා තම පළමු ඉනිමට. ඉතින් ඔබතුමා විදුහල්පතිවරයා වශයෙන් වැඩබාර ගත්තයින් පසුව ඔබතුමා රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිවරයා හැටියට නරඹන ප්‍රථම තරගය තමයි ආදරවන්තයින්ගේ සරණ තමයි මේ තරගාවලිය. ඉතින් අද දවසේ තරගය සහ ඊයේ දවසේ තරගය පිළිබඳව ඔබතුමාගේ අදහස මොකක්ද? ඇත්තටම මම විදුහල්පති ධූරය බාරගත්තට පස්සේ තියෙන දෙවෙනි තරගය මෙය. පළමු තරගයේ සත්කාරකත්වයේ දරද්දි විදුහල්පති ධූරය මම දැරුවේ. හැබැයි ප්‍රේක්ෂක සහභාගීත්වයෙන් තොරවයි තරගය පැවැත්වුණේ. එතකොට අපි ඊයේ සහ අද දින දෙක ගත්තාම කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි ඊ타ත්ම විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරනවා අපේ දෙපාර්ශවයේම. ඒ නිසා බොහොම ජව සම්පන්න සහ ප්‍රේක්ෂකයන්ගේ උද්‍යෝගයේ වැඩි වෙන ආකාරයේ තරගයක් අපිට ක්‍රීඩා පිටිය තුළ දක්නට ලැබෙනවා. නිද්‍රාශීලී තරගයක් නෙමෙයි තියෙන්නේ. හැම විටම සජීවී තරගයක් තියෙන්නේ. ඒ වගේම දවස් දෙකම ගත්තාම ප්‍රේක්ෂක සහභාගීත්වය ඉතාමත්ම ඉහළයි. හැබැයි වෙනසකට තියෙන්නේ මේ ප්‍රේක්ෂකයන් ඉතාමත්ම සංයමයෙන් යුතුව කටයුතු කරනවා. මම හිතන්නේ මේ ආදර්ශයක්. මේ ගාලු පුරවරයටම ආදර්ශයක් මේ රිච්මන්ඩ් සහ මහින්දවරුන්ගේ හැසිරීම් රටාව තුළ පිළිඹු වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම කියන්නට ඕනේ අපේ රිච්මන්ඩ් ලයිව් ටීම් එක ගත්තාම බොහොම සමබර විකාශයක් ගෙන යමින් මේ ක්‍රීඩා පිටියෙන් එපිට ඉන්න අයට වගේම ක්‍රීඩාගාරය තුල ඉඳලා ඇසිල්ලකින් යම්කිසි දෙයක් දර්ශනය වීම අහිමුණු අයටත් නැවත නරඹීමට අවස්ථාව ලබා දෙමින් මේකට වැඩි ඔපයක් ලබා දීම සම්බන්ධයෙන් මම ඇත්තටම සතුටටපත් වෙනවා. ඉතින් මම හිතන්නේ හැමදෙනාම සතුටු වෙන්නට පුළුවන් තරගයක් තමයි මේ වෙලාවේ තියෙන්නේ. ඔව් ඔබතුමා දැන් ඇවිල්ලින් අපේ රිච්මන්ඩ් ලයිව් කණ්ඩායමේ මැදිරියට. ඉතින් අපේ ලයිව් කණ්ඩායමේ මෙම කටයුත්ත පිළිබඳව ප්‍රේක්ෂකයන්ට සජීවී විස්තර විචාරය සමගින් නිල විකාශය ඔවුන්ට ලබා දෙනවා. ඉතින් මේ පිළිබඳව ඔබතුමාට මොනවද කියන්න තියෙන්නේ? පළමුවෙන්ම මම ආඩම්බර වෙනවා රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම සම්බන්ධයෙන්. කාරණා දෙකක්. එකක් තමයි රිච්මන්ඩ් ලයිව් එක මේ සමබරව විකාශය ගෙන යාම. ඒක ඉතාමත්ම වැදගත් මාධ්‍ය හැසිරවීමේදී. කිසිදු පාර්ශවයකට බර නොවි සමබරව ගෙනියන්න තරම් හොඳ ශක්තිමත් කණ්ඩායමක් වගේම හොඳ ආකල්ප වලින් හෙබි කණ්ඩායමක් වීම ගැන මම ආඩම්බර වෙනවා. පළමු කොට. දෙවෙනි කොට රිච්මන්ඩ් විද්‍යාලයේ මේ රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම සංයුතිය ගත්තාම ආදි රිච්මන්ඩ් වරුන් වගේම මේ වන විට අධ්‍යාපනයේ ලබන රිච්මන්ඩ් වරුත් ඉන්නවා. එතකොට මේ සුසංයෝගය කොයි විදිහටද මේ සහෝදර බැඳීමත් එක්ක විශිෂ්ට ගණේ ප්‍රොඩක්ට් එකක් එළියට දෙන්නේ කියන කාරණේ දිහා බැලුවාම මං හිතන්නේ හැමෝම ඒ ගැන සෑහීමටපත් විය යුතුමමයි කියලා. මොකද මේ තාක්ෂණය කියන එක දිනෙන් දින දියුණු වෙන සමාජයක අපි බොහෝ වෙලාවට දකින්නේ ආත්මාර්ථකාමීත්වයේ වැඩි වෙන යුගයක්. හැබැයි ඉහළ දරුවන් එයාලගේ පුංචි මල්ලිලාට
නිවැරදිව තාක්ෂණය වගේම මේ පෙළ ගැස්වීම් සහ මේ සම්ප්‍රදායන් සහ මේ නැඹුරුතාවයන් අකණ්ඩව ගෙන යන්නට මේ බැටන් චේන්ජ් එක ලබා දෙන විදිය පිළිබඳව ඇත්තටම විදුහල්පතිවරයා විදිහට මම සතුටටපත් වෙනවා. ඒ වගේම දැඩි කාලයක් තිස්සේ ඉතා මහන්සියෙන් ලොකු ව්‍යාපෘතියක් විදිහට ආරම්භ කරන ගමන්ම පාසලටත් අති විශිෂ්ට ආකාරයේ දායකත්වයක් ලබා දෙමින් කිසිදු ආකාරයේ අනිටු ප්‍රතිඵලයක් මේ දක්වා සිදු නොකොට සියලු විදුහල්පතිවරුන්ගේ ආදරය සහ ගෞරවය දිනාගමින් මේ යන ගමන ගැනත් මම ඇත්තටම සතුටුයි. ඉතින් මේ අගය කිරීමට බෙහෙවින් මේ ස්තුතියි. ඒ වගේමයි සඳහන් කරන්න අපි දැක්කා ඔබතුමා යෙදිනේදී ප්‍රේක්ෂකයන් අතරට ගිහිල්ලා තරඟේ නරඹන ආකාරය. ඉතින් ඔබතුමාට ඒ ගැනත් යමක් ප්‍රකාශ කරන්න නැති අනිවාර්යෙන් අපි පෙර දැකලා නැති දෙයක් තමයි මේ අත්දැකීම. ප්‍රේක්ෂකයන් අතරට ගිහිල්ලා සිසු දරුවන් සමගින් තරඟේ නරඹමින් ජයഘോഷා නගමින් ඔල්වසන් දෙමින් ක්‍රීඩකයන් දිරිමත් කරන ආකාරය අපි දැක්කා. ඒ පිළිබඳව ඔබතුමාට මොකද්ද කියන්න තියෙන්නේ? ඇත්තටම මං හිතන්නේ විදුහල්පතිවරයෙක් කියලා කියන්නේ සිසුවන් අතර ඉන්න ඕන පුද්ගලයෙක් කියලා. කාලයක් තිබ්බා විදුහල්පති භූමිකාව පරිපාලන භූමිකාවක් විදිහට. දැන් ඒ අධ්‍යාපන භූමිකාවක් බවට විකාශ වෙලා තියෙන්නේ. වර්තමානයේ අධ්‍යාපන ප්‍රතිපත්තිත් එක්ක හැම විටම නායකයෝ බිහි වෙන්න ඕනේ කණ්ඩායමක් අතරින්. සහ හැම විටම නායකයෙක් මඟ පෙන්වන්නෙක් බවට පත් වෙන්නට ඕනේ. ඒ වගේම සතුට සහ දුක එක්ව දරා ගන්නට පුළුවන් කෙනෙක් වෙන්නට ඕනේ. මං හිතන්නේ නායකත්ව ශෛලීන් ගත්තාම වත්මන් නායකත්ව ශෛලිය තුල ජනතාව අතරට යන එක තමයි ප්‍රචලිතම කාරණය. මොකද එහෙම වුණොත් විතරයි ඒ හද ගැස්ම අඳුර ගන්න පුළුවන්. මං ඇත්තටම VIP කුටියක සිර වෙලා තරඟේ නරඹමින් රූපවාහිනී තිරයක් දිහා බලාගෙන තරඟේ නරඹනවට වඩා ඊ타මත්ම ඉහළ වින්දනයක් ලැබුවා වගේම මං හිතන්නේ දරුවොත් ඊ타මත්ම උද්‍යෝගයෙන් විදුහල්පතිත් එක්ක එකතු වෙලා අපේ කණ්ඩායම රිච්මන්ඩ් වරුන්ව අභිප්‍රේරණය කරන්නට ඒ ගත්ත උත්සාහයත් එක්ක කොතරම් දුරට විදුහල්පතිවරයෙක් දරුවෙකුට සමීප වෙන්න පුළුවන්ද කියන කාරණය මම අත්දැක්ක සහ කොයිතරම් දුරට දරුවෝ විදුහල්පතිවරුන්ට ආදරය කරනවද කියන එක අත්දැක්ක. මම හිතන්නේ ඒක නවමු අත්දැකීමක්. මම දන්නේ නැහැ මීට පෙර එවැනි දෙයක් සිදු වුණාද නැද්ද කියලා. මම පළමු වතාවට තමයි විදුහල්පති ධූරයක් දරන්නේ ඒකත් රිච්මන්ඩ් විද්‍යාලයේ. ඉතින් ඒක සාමාන්‍යයෙන් මම හැම විට මෙහෙම කරන පුද්ගලයෙක් නිසා මට ඒ නුහුරු අත්දැකීමක් නොවුනත් සමහර විට විදුහල් භූමිකාව තුළ ඒ සමහරට නුහුරු අත්දැකීම වෙන්නද කොහොම නමුත් ඒ අති විශිෂ්ට අන්දමේ අත්දැකීම සහ මං හිතන්නේ අපි දෙපාර්ශ්වයෙන්ම බොහොම හොඳින් ක්‍රීඩාව රස විඳ ඒ තුළ. ඔව් නිහතමානීත්වය අපි අගය කරනවා. ඉතින් ඔබතුමන්ගේ ඉදිරි වැඩ කටයුතු රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිවරයා වශයෙන් කටයුතු කරද්දී ඉදිරියට පැමිණෙන බාධක අභියෝග සියල්ලම ජයගෙන ඉදිරියට යන හැකියාව ධෛර්යය ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි අපිත් එක්ක මේ කතාබහට එකතු වුණාට. ඉතින් ඒ ආකාරයෙන් රිච්මන්ඩ් මහින්ද 118 වෙනි ආදරවන්තයින්ගේ සටන අතරතුර අපිත් එක්ක කතාබහට එකතුනේ රිච්මන්ඩ් විද්‍යාලයේ ගරු විදුහල්පති PS පුෂ්පකුමාර මැතිතුමනි. ඔබතුමන්ට බෙහෙවින් ස්තුතියි. ලකුණු 267ක දැවැන්ත ඉලක්කයක් හඹා යන රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම පන්දුවාර 3 පන්දු එකක් අවසානයේ ලකුණු 8ක් ලබාගෙන තිබෙනවා. බානුක මනෝහර සමගින් හිටපු නායක බානුක මනෝහර සමගින් චිහාන් සුබසිංහ පෙර පරිදිම පළමුවෙනි මේ පරිදිමයි පිටියට පිවිස තිබෙන්නේ ආරම්භක ප්‍රතිකරණය සඳහා. ලකුණු 268 ඉලක්කයක් තවත් ලකුණු 259ක් අවශ්‍යයි. බැරෑරුම් රාජකාරියක් ඊටමත් බාරදූර කටයුත්තක්. මොකද ඊටමත් සීමිත පන්දුවාර සංඛ්‍යාවකින් තමයි තරඟය ජයග්‍රහණය කළ යුත්තේ. අපි බලමු ක්‍රිකට් තරඟයකදී තීරණය අපට පෙරදී තීරණය කරන්න බෑ කුමක් සිදුවේවිද කියලා විනිශ්චිත ක්‍රීඩාවක්. ශාන් හසරංග සූදානම් ගාලුකොට පෞරාන්තයේ සිට වරණි පන්දුවක් ලෙස සංඥා කරනවා. විනිසුරුවරයා විසින් අතිරේක ලකුණක් එක්වනවා රිච්මන්ඩ් විද්‍යාලය ලකුණු පූර්වට. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 10යි. පන්දු වාර 3 පන්දු දෙකක් අවසානයේදී
මහින්ද විද්‍යාලීය කණ්ඩායම ප්‍රථම ඉනිම සඳහා ලකුණු 316ක් රැස් කළා. යට පිළිතුරු ලෙස රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම තම පළමු ඉනිම සඳහා රැස් කළේ ලකුණු 220ක් පමණයි. එහිදී මලිෂ තරුපති රිච්මන්ඩ් විද්‍යාලයේ ඉනිම නැවත පන්න ගැන්වුවා. කඩලු 5ක් ලකුණු 90කට අඩුවෙන් බිඳ වැටී තිබෙදී කෙසේ නමුත් මහින්ද විද්‍යාලය ලකුණු 170යි කඩලු 8යි දෙවන ඉනිම සඳහා එවර පන්දුව ඉතාමත් හොඳ පන්දුවක් කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ. කඩලු රකින්න අතට පන්දුව ඇදියන්නේ. ලකුණු 268ක ඉලක්කයක් හබා යන රිච්මන්ඩ් විද්‍යාලය මෙම පිතිකරුවන් දෙදෙනා ආරම්භක පිතිකරන සමතතාවය ඉතාමත් වැදගත්. රිච්මන්ඩ් විද්‍යාලයට පෙර ඉනිමේදී ලකුණු 5ක් රැස් කරගෙන සිටියේදී රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රථම කඩුව ලැබිද වැටුණා. බානුක මනෝහර කිසිදු ලකුණක් නොලබා පිටෙන් ඉවත් වුණේ. ඉතින් මෙම ඉනිමේදී හිටපු නායකයා වශයෙන් බානුක මනෝහරට ඉතාමත් විශාල වගකීම් සම්භාරයක් පැවරී තිබෙනවා. කඩුවේ රැඳී සිටමින් පන්දුවට පාර දීමට. එවර පසුපාදයේ ග්ලාන්ස් කිරීම පන්දුව ඇදී යනවා ෆයින් ලෙග් කලාපයට. එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ. තවත් පන්දු දෙකක් ඉතිරිව තිබෙනවා. හතරවන පන්දු වාරේ චිහන් හසරංග චිහන් සුබසිංහ ලකුණු 3යි පන්දු 17කට බානුක මනෝහර ලකුණු 5යි පන්දු 7කදී තවත් ලකුණු 257ක් අවශ්‍යයි. මහින්ද විද්‍යාලය පන්දු යවන්නට සිදුවනවා. හොඳින් පන්දු යවන්නට මෙම තරගයේ ජයග්‍රහණයට නම් එවර හොඳ පන්දුවක්. පන්දුව ෆයින් ලෙග් කලාපයට ඇදී යන්නේ. එක් ලකුණක් පමණයි ලබා ගැනීමට ඉඩ හසර වෙන්වන්නේ. ලකුණු 12යි පන්දු වාර 3යි පන්දු 5ක් අවසානයේදී පළමු ඉනිමේදී ආරම්භයේ සිටම මහින්ද විද්‍යාලය පන්දු යවන්නන් රිච්මන්ඩ් විද්‍යාලයටයි දැඩි පීඩනයක් එල්ල කරා. එම පීඩනයම බලාපොරොත්තු වෙනවා මහින්ද විද්‍යාලීය ප්‍රේක්ෂකයන් දෙවන ඉනිමේදී. නමුත් රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමටත් වගකීම් සහගතව ක්‍රීඩා කිරීමට සිදු වුණා. ඉවසිලිවන්තව මෙම ඉනිමේදී ඩීප් ස්ක්වාලෙක් ඩීප් ෆයින් ලෙග් කලාපවල ක්‍රීඩකයන් රඳවා තිබෙන අනුව නිමාව දකිනවා. හතරවන පන්දු වාරේ ලකුණු 13යි කිසිදු කඩුලක් නොදවේ රිච්මන්ඩ් විද්‍යාලීය දෙවන ඉනිම. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate, a tradition of සාර්ථක පාන්දු රැකීමක්. ලකුණු සංඛ්‍යාව ලකුණු 13යි කඩලු බිඳුවයි. පස්වන පන්දුවාරේ පළමු පන්දුවයි ක්‍රියාත්මක වන්නේ. රිච්මන්ඩ් විද්‍යාලයට ජයග්‍රහණය අවශ්‍ය නම් ලකුණු 255ක් අවශ්‍ය වෙනවා. බානුක මනෝහර එක්කන්තයක ක්‍රීඩා කරද්දී අනෙක් කන්තයෙන් ක්‍රීඩා කරන්නේ චෙහන් සුබසිංහ. ආරම්භක පිතිකරුවන් යුගලය රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් සූදානම්. ධනජේදුවර මහින්ද විද්‍යාලයේ නායකයා ක්‍රීඩාගාරාන්තයේ සිට විනිසුරු පසු කරමින් එවන පන්දුවට ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර ලකුණක් සඳහා පැතිමාරුව හැකියාව ලැබෙන්නේ නැහැ ලකුණක් ලබා ගැනීමට. නමුත් කෙලින්ම දුවදී දැවී යාමකට හසු වීමකට ලක් කිරීමට තමයි තැත් කළේ පන්දු රකින්න ක්‍රීඩකයා. නමුත් අසාර්ථකයි අවස්ථාව. ලකුණු සංඛ්‍යාව ලකුණු 13ක වෙදී රිච්මන්ඩ් විද්‍යාලයේ ආරම්භක පිතිකරුවන් යුගලය මහින්දීය පන්දු යවන්නන් හමුවේ ඉතාමත් ඉවසිලිවන්තව යුතුව සවස් භාගයේ ක්‍රීඩා කරන ආකාරයක් දැක ගන්න පුළුවන්. ඒ විතරකුත් නෙමෙයි දහවල් කාලයට සාපේක්ෂව චනුත් විශාල ජනකායක් ගාලු ක්‍රීඩා පිටියේදී අපට දැක ගැනීමට පුළුවන් රිච්මන්ඩ් විද්‍යාලයේ සහ මහින්ද විද්‍යාලයේ. ඔව් අනිවාර්යයෙන්ම සෑම තරඟකදීම වාගේ සවස් භාගයේ වන විට තමයි තරඟය ඉතාමත් උණුසුම් වන්නේ. ඉතින් ප්‍රේක්ෂක සහභාගීත්වය ඉතාමත් විශාලයි. එවර දුවද්දි දවා ගැනීමක් සඳහා ඉල්ලීමක් කරා නමුත් දැවියන්නේ නැහැ.
විශේෂයෙන්ම ආදි ශිෂ්‍යයින් ඒ වගේමයි රිච්මන්ඩ් විද්‍යාලයේ විශාල සිසුන් පිරිසක් ප්‍රේක්ෂකාගාරයේ වෙත එක්රොක්වන ආකාරය අපට දකින්න පුළුවන්. සවස් භාගයේ වන විටදී තවත් හෝරාවක පමණ කාලයක් තමයි තිබෙන්නේ මහින්ද විද්‍යාලයට අවශ්‍ය කෙසේ හෝ රිච්මන්ඩ් විද්‍යාලය සම්පූර්ණයෙන්ම දවා ගැනීම. HMB ආයතනය විසින් අපිට අනුග්‍රහය දක්වනවා රිච්මන්ඩ් විද්‍යාලයේ ලයිව් කණ්ඩායමට සජීවී විකාශය සඳහා සූදානම් දනුජි දුවර එවර සාර්ථකයි ස්ට්‍රේට් හිට් කලාපය ඔස්සේ ලකුණු 4ක් රිච්මන්ඩ් විද්‍යාලයට චෙහන් සුබසිංහගේ පිත්තෙනුයි ලකුණු 4 වාර්තා වුණේ ලකුණු 17ක් දක්වා ලකුණු පුවරුවේ අයුරින් ඉහළ නගිනවා චෙහන් සුබසිංහ අද දවසේදී තාමත් මන ඉවසිල්ලින් යුතුව ක්‍රීඩා කරන ආකාරයක් දැක ගන්න පුළුවන් පුනරූපණය දනුජි දුවරගේ පන්දුවට ස්ට්‍රේට් හිට් කලාපය ඔස්සේ අනර්ග 4 පහර කිසිදු ක්‍රීඩකයෙකුට රැක ගැනීමේ හැකියාවක් නැහැ. මේ වෙලාවේ පහින්ද පන්දු යවන්නන් දැඩි පීඩනයක් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරණ අංශයට යොමු කරනවා. ඒ විතරකුත් නෙමෙයි පිතිකරුවන් විදිහට රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන් ඉතාමත් හොඳින් මනාව පන්දුව හඳුනා ගනිමින් පිතිකරණයේ දෙන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. ලකුණු සංඛ්‍යාව ලකුණු 18යි. තවත් ලකුණු 251ක් අවශ්‍යයි ජයග්‍රහණය සඳහා. ඇතැම් අපහසු ඉලක්කයක් ළඟා කර ගැනීමට අපහසු ඉලක්කයක් කොමුණත් මහින්ද විද්‍යාලීය කණ්ඩායම උත්සාහ දරන්නේ රිච්මන්ඩ් විද්‍යාලීය පළ දෙවනි ඉනිම කෙසේ හෝ දීමා කරන්නට මෙම තරගයේ ජයග්‍රහණය ලබා ගන්න. මොකද ප්‍රසංග වේදිකාවේ නොමැකෙන නාමය ඒ මහින්ද විද්‍යාලයේ සහ රිච්මන්ඩ් විද්‍යාලයේ අද දවසේදී ආදි ශිෂ්‍යයන් විසින් ප්‍රසංග වේදිකාවේ තරු ගෙනවිත් මේ සදහභාගයේ අලංකාරවත් කරන ආකාරය අපිට දැක ගැනීමට පුළුවන්. බානුක මනෝහර සමගින් ජෙහන් සුබසිංහයි ආරම්භක ප්‍රතිකරුවන් යුගලේ නිමව දකිනවා පස්වන පන්දු. ආරය ලකුණු සංඛ්‍යාව ලකුණු 18යි. බානුක මනෝහර සමගින් චෙහන් සුබසිංහ බානුක මනෝහර විශාල වගකීම් සම්භාරයක් තිබෙනවා ඔහුට අද දින මෙම ඉනිමේදී මෙම ඉනිම ආරක්ෂා කර ගැනීමට රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන්. ඉතින් වසර 5ක අත්දැකීම් තිබෙන ක්‍රීඩකයෙක් විශේෂයෙන්ම 2022 117 වන ආදරවන්තයින්ගේ සටනේ නායකයා. කෙසේ නමුත් මෙම වසරේදී එතරම් තරඟ සංඛ්‍යාවකට ඔහුට ක්‍රීඩා කිරීමට හැකියාවක් ලැබී නැහැ. තරඟ 3ක් පමණයි ක්‍රීඩා කරන්නේ. ලකුණු 95ක් රැස් කරනවා. ලකුණු සාමාන්‍ය 31.6යි 7ක් ලෙසයි දිස්වන්නේ. ඉතින් ගිය වසරේදී තරම් ලකුණු අතරට පිවිසීමට ඔහුට හැකියාවක් ලැබුණේ නැහැ. සදිල මම හිතන්නේ මේ තමයි බානුක මනෝහරගේ අවස්ථාව. මොකද විශාල ලකුණු සංඛ්‍යාවක් රැස් කිරීමට අවශ්‍යයි ජයග්‍රහණය සඳහා. කෙසේ නමුත් කඩුල්ලේ රැඳී සිටීමයි මේ අවස්ථාවේ අත්‍යවශ්‍යම කාරණය වෙන්නේ. ඒවර දැවියනවා කෙලින්ම පන්දුව කඩුල්ලේ රවුන්ද විකට් ආකාරයෙන් පැමිණ පන්දු යවුවේ අනුව රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමේ ප්‍රථම කඩුල්ලයි අයුරින් බිඳ වැටෙන්නේ. චෙහන් සුබසිංහයි දැවියන ක්‍රීඩකයා ලකුණු 9ක් රැස් කර සිටියදී ඩ්‍රොයි පහරක් ගැල්ල කිරීමට උත්සාහ කළා. නමුත් හරි ආකාරව පිට වෙත පන්දුව ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. අනුව කෙලින්ම කඩුල්ලේ පන්දුව වදිනවා. මැද ඉන්නේ රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම ලකුණු 18යි කඩලු 1යි. කෙමෙන් පීඩනය රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට යොමු කරනවා මහින්ද විද්‍යාලයේ වේග පන්දු බලෑනිය. ඒ අනුව දැවී යන ක්‍රීඩකයා චෙහන් සුබසිංහ ලකුණු 9ක් පමණක් ලබාගෙන සිටියේදී පන්දු 23කට පමණයි ඔහු මුණ දුන්නේ. පුනරූපන දර්ශනය කඩුල්ලේ එවර වේගයෙන් පැමිණි පන්දුවට කෙලින්ම පන්දුවට පහර දීමට ඇතැත් කළේ. කෙසේ නමුත් උත්සාහය අසාර්ථක වනවා. කෙලින්ම පන්දුව කඩුල්ලේ රැඳ වෙනවා. ඒත් සමගින් ලකුණු 18ට කඩලු 1ක් ලෙස ලකුණු පෝරුව සටහන් වෙද්දී නවක ක්‍රීඩකයෙක් පැමිණීමට සූදානම් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරණය වෙනුවෙන්. මේ අවස්ථාවේදී දැඩි පීඩනයක් එල්ල කරනවා මහින්ද විද්‍යාලය මේ සවස් භාගයේදී. කෙසේ හෝ අවශ්‍ය වන්නේ තවත් කඩලු
9ක් පමණයි ජයග්‍රහණය කිරීමට මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට යනුව වේග පන්දු බලෑනිය ඔවුන්ගේ ඉතාමත් හොඳින් අද දවසේ මුල් පන්දු වාර කිහිපයේදීම අපි දැක්ක වේග පන්දු බලෑනිය විසින් ඔවුන් නිසි පරිදි පන්දු ස්ථානගත කරමින් විශාල පීඩනයක් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට යොමු කරන ආකාරය චනුත්. ඔව් සදිල මතක් කළ යුතුයි චාන් හසරංග තමයි රිච්මන්ඩ් විද්‍යාලය ප්‍රථම ඉනිමේ ප්‍රථම කඩුල දබා ගත්තේ බානුක මනෝහරට බවුන්ස් පන්දුවක් යොමු කරමින් ඩීප් බැක්වර්ඩ් පොයින්ට් කලාපයේ ක්‍රීඩකයාට උඩ පන්දුවක් ලබා දෙමින් බානුක මනෝහර දැවී ගියේ. එහිදීත් ප්‍රථම කඩුල්ල මහින්ද විද්‍යාලය වෙනුවෙන් බිඳහෙළුවේ ෂෙහන් හසරංග. මෙහිදී දෙවන ඉනිමේදීත් ප්‍රථම කඩුල්ල බිඳහෙලන්නේ ෂෙහන් හසරංග විසින්. තම දක්ෂ පන්දු යැවීමක් පුනරූපණය. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්නේ වේගයත් සමගින් ෂෙහන් සුබසිංහට සිතා ගැනීමටත් හැකි වූයේ නැහැ. පන්දුව ගමන් කළ ආකාරය පිළිබඳව තරම් අවබෝධයක් තිබුණේ නැහැ. වර පන්දුව ඉහළින් නැදියන්නේ එක්වරක් පතිවන පන්දුව පන්දු රකින්න අතර ඩීප් ස්ක්වාලේ කලාපේ නවක පිතිකරුවා මල්ෂ තරුපති අදකින් බහුල ක්‍රීඩකයා ආධාරයෙන් පහළ කණ්ඩායම නියෝජනය කරන පළමු කඩුල දැවී ගියන් පසුව පීටියට පැමිණ තිබෙනවා. පන්දුවට පහර දීම සඳහා බානුක මනෝහර සමගින් ඉතාමත් හොඳ සුසංයෝගයක් බානුක මනෝහර සහ මල්ෂ තරුපති රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට ඉන්න දක්ෂතම ක්‍රීඩකයින් දෙදෙනෙක්. ලකුණු 19 කඩුල්ලයි රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම මම හිතන්නේ මහින්ද විද්‍යාලය ලබා ගත්තේ ඉතාමත් හොඳ ආරම්භයක් දෙවන ඉනිම සඳහා. එවර ප්‍රබල ඉල්ලීමක් දවී යනවා. ඔව් ඉතාමත් අවාසනාවන්ත තත්වයක් එවර නිපන්දුවක් ලෙස සංජා කරනවා විනිසුරුවරයා විසින්. සතුට සමරන අවස්ථාවේදී මහින්ද විද්‍යාලය පන්දු යවන්නන් සහ ක්‍රීඩකයින් එවර වෙනසුරුතුමන් නිපන්දුවක් ලෙසට සඳහන් කරනවා. ඒ අනුව සතුට සමරද්දීම වෙනසුරුතුමන් නිපන්දුවක් ලෙසට සනටුහන් කරනවා. ඒ අයුරින් ඒ කඩුල්ලක් නොවන බවටයි සනාත වන්නේ. කෙසේ නමුත් ලකුණු තත්ත්වයේ ලකුණු 19 කඩුල්ලයි මහින්ද විද්‍යාලය වගේම රිච්මන්ඩ් විද්‍යාලයත් මේ අවස්ථාවේදී සඳ වරුවේදී ඉතාමත් හොඳින් ක්‍රීඩා කරමින් කෙසේ හෝ තරගයට අවතීර්ණ වෙලා තිබෙනවා චනුත කතා කරන්න ඕනි. මහින්ද විද්‍යාලයේ වේග පන්දු බලෑනි ඉතාමත් හොඳ අභියෝගයක් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට ලබා දෙනවා. අනිවාර්යයෙන්ම මෙම් පන්දුවාරයේ කඩලු දෙකක් දැවී යාමට තිබූ අවස්ථාවයි මනි පන්දුවත් සමගින් ගිලී යන්නේ. මොනවා වුණත් ෂාන් හසරංග ඉතාමත් විශාල පීඩනයක් නිර්මාණය කරනවා රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන් මත. බෙදකායේ පීඩනයේ තත්වය මදක් මම හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට මීට වඩා වගකීම් සහගතව පන්දුවට පහර දීමට සිදු වෙනවා. මෙතෙක් වෙලා හොඳින් පන්දුවට පහර දුන්නා. නමුත් එවර ඉතාමත් හොඳ පන්දුවක් පිටේ අතුළු අග්‍රේ වැඩි කඩුල අසලින් පන්දුව ඇදියන්නේ ෆයින් ලෙග් ෂෝට් ෆයින් ලෙග් කලාපයේ ක්‍රීඩකයා වෙතට. මෙම් පන්දුවාරය ඉතාමත් හොඳ පන්දුවාරයක් ආරම්භයේම කඩුල්ලකින් ආරම්භ කළෙන් පසු එක් ලකුණක් මීළඟට තුන්වන පන්දුවේදීත් කඩුල්ලක් ලෙස සටහන් කළත් ඒ නිපන්දුවක් ලෙස විනිසුරුවරයා විසින් පසු නම් කළා. ෂහන් හසරංග මහින්ද විද්‍යාලය වෙනුවෙන් වේග පන්දුවෙන් ඉතාමත් හොඳ දායකත්වයක් ලබා දෙනවා. මෙම තරගයේදී ඉනිම් දෙකේදීම පළමු කඩුල්ල බිඳහෙළුවේ ෂහන් හසරංග විසින්. ෂහන් හසරංග අපි කතා කරොතින් රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ ප්‍රථම ඉනිමේදී ලකුණු 28ට කඩුළු 3ක් ලබාගත් ක්‍රීඩකයා ඔහුගේ වේග පන්දුව ඉතාමත් මනාව තනතිල්ලේ ස්ථානගත වෙමින් නිවැරදිව පන්දු යොමු කරමින් දැඩි පීඩනයක් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට ලබා දෙනවා. ඒ අනුව පිටියේ රැඳී සිටින රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන් යුගලය බානුක මනෝහර සමගින් මල්ෂ තරුපති චනොත් අපි කිව්වා දෙකකින් බහුල ක්‍රීඩකයෙක්. මම හිතන්නේ මේ සුසංයෝගය තුලින් යම්කිසි සබඳතාවක් ගොඩ නැගුවොත් අනිවාර්යයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයට පැහැදිලි අභියෝගයක් මේ සැදැ සමයේදී මහින්ද විද්‍යාලයේ වේග පන්දු බලෑනියට සමස්ත සංචිතයට අපිට යොමු කරන්න පුළුවන්. රිච්මන්ඩ් විද්‍යාලයට තිබෙන එකම උපක්‍රමය තමයි කෙසේ හෝ කඩුල්ලේ රැඳී සිටීමේ වර පිතිකරුවා මදක් සීමාවෙන් ඉදිරියට පැමිණියා. නමුත් පන්දු රකින්නාට හරි ආකාරව පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. පන්දුව හරි ආකාරව ග්‍රහණය කරගත්තා නම් දුවද්දී දවා ගැනීමකටත් අවස්ථාවක් තිබුණා සදිල. මොකද පිතිකරුවා මදක් ඉදිරියට පැමිණ සිටියේ සීමාවෙන්. කෙසේ නමුත් හයවන පන්දුවාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක වන්නේ රිච්මන්ඩ් විද්‍යාලය තරම් වේගෙන් පන්දුවට පහර දෙන්නේ නැහැ. ඔවුන් කෙසේ හෝ උත්සාහ කරන්නේ මෙම තරගය ජය පරාජයෙන් තොරව අවසන් කර ගැනීමට. මොකද ලකුණු 248ක ඉලක්කයක් සීමිත පන්දුවාර සංඛ්‍යාවකින් ලබා ගත යුතුයි. මහින්ද විද්‍යාලය පන්දු යවන්නන් කෙසේ හෝ උත්සාහ කරනවා කඩු ලබා ගැනීමට වර ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරුවක්. කෙසේ නමුත් ආරක්ෂිතයි පිතිකරුවන් දෙදෙනා යනුව නිමව දකිනවා. හයවන පන්දුවාරයේ ලකුණු 21යි කඩළු 1යි රිච්මන්ඩ් විද්‍යාලය දෙවන ඉනිම.
the way. මහින්ද විද්‍යාලීය ප්‍රේක්ෂකාගාරය ප්‍රේක්ෂකයන් සංඛ්‍යාව අතිවිශාල සංඛ්‍යාවකින් වැඩි වී තිබෙන ආකාරය අපිට දකින්න පුළුවන් තරගයේ අවසාන හෝරා කිහිපයේදී ජයഘോഷා නගමින් මහින්ද විද්‍යාලීය ක්‍රීඩකයන්ව දිරිමත් කරන ආකාරය ඔවුන්ට ඉතාමත් වැදගත්. මොකද ප්‍රේක්ෂකයන්ගේ දිරිමත් කිරීම මැද්දේ ක්‍රීඩා කිරීම ක්‍රීඩකයන්ට ඉතාමත් විශාල සහායක් වනු අනුමානයි. ඉවර කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ පන්දුව මිඩ් ඔෆ් කලාපයට යදියන්නේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. මල්ෂ තරුපති ප්‍රතිකරණාන්තයේ රැඳී සිටින ක්‍රීඩකයා තමත් එක් ලකුණක් පමණයි ඔහු ලබාගෙන තිබෙන්නේ. එක් ස්ලිප් ක්‍රීඩකයෙක් කව කලාපයේ ක්‍රීඩකයෙක් එක්ස්ට්‍රා කව කලාපයේ සහ පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙකු බැගින් රඳවා තිබෙනවා. පන්දු යවන ක්‍රීඩකයා මහින්ද විද්‍යාලය වෙනුවෙන් දනුචි දුවර නායකයා. යනුව අපි පළමු ඉනිමේදී දනුචි දුවර පිළිබඳව කතා කිරීමේදී දනුචි දුවර පළමු ඉනිමේදී කිසිදු කඩුල්ලක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ රිච්මන්ඩ් විද්‍යාලයට එරෙහිව. නමුත් ඔබට පෙන්නනවා පෙර පන්දුව ලකුණු 4ක්. යනුව ලකුණු සංඛ්‍යාව ලකුණු 4කින් ඉහළ නැංවෙනවා. රිච්මන්ඩ් විද්‍යාලයට තවත් ලකුණු 243ක් අවශ්‍ය වෙනවා ජයග්‍රහණය සඳහා. බානුක මනෝහරගේ පිට්ටෙනුයේ ලකුණු 4 වාර්තා වන්නේ දනුච ඉඳුවරගේ පන්දුව හමුවේ. ග්‍රෑන්ඩ් හයිවේ රිසෝට් ආයතනය සාදර අනුග්‍රහය දක්වනවා රිච්මන්ඩ් ලයිව් අපේ කණ්ඩායමට. සූදානම් දනුච ඉඳුවර නැවතත් එවර සාර්ථක වනවා. රැකගනු ලබනවා පන්දු රකින්න ක්‍රීඩකයා. නැවතත් කඩුල්ල වෙත පන්දු යොමු කරන විට ලකුණක් සඳහා පැතිමාරුව. පෙර 4 පහර දර්ශනය වනවා. මනාව පන්දුව නිසි පරිදි ස්ථානගත කිරීමට අදාළව පිටිකරණය පිත්ත නිවැරදිව හසුරුවන බානුක මනෝහර ලකුණු 4ක් දක්වා තමන්ගේ ලකුණු සපෝරුව ඉහළ නංවන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. ඒ අනුව මල්ෂ තරුපති සමගින් බානුක මනෝහර අධ්‍යක්ීම් බහුල ක්‍රීඩකයන් දෙදෙනාගේ සබඳතාවයක් ගොඩනගී විදචනුත් ඒ පිළිබඳව අපි කතා කරමු. ඔව් මේ මොහොතේ අවශ්‍ය රිච්මන්ඩ් විද්‍යාලයට ඒ තමයි. මොකද අධ්‍යක්ෂකයන් බහුලම ක්‍රීඩකයන් දෙදෙනෙක් හඬුල්ලේ රැඳී සිටින එවර පිත්තේ යට අග්‍රයේ වදින පන්දුව ඇදී යනවා 4 සීමාව වෙත. ලොං ස්ටොප් කලාපයට පන්දුව ඇදී ගිය නමුත් දක්ෂ පන්දු රැකීමක් ලොං ස්ටොප් කලාපය 4 සීමාව අසලදී පන්දුව යට අග්‍රයේ වැදුණු පන්දුව කඩළු රකින්න අතට එක්වරක් බිම පතිත වී ඇදී ගිය නමුත් හැකියාවක් ලැබුණේ නැහැ පන්දුව රැක ගැනීමට. හානියක් නැහැ. එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ. සවන ලකුණු 2ක් ලබා ගන්නවා එම් පන්දුවේදී. මල්ෂ තරුපතිටයි එම ලකුණු 2 ඔහු පන්දු 2කදී ලකුණු 3ක්. මෙන්න පුනරූපන දර්ශනය. උත්සාහයක් දරුවා කඩළු රකින්න පන්දුව රැක ගැනීම සඳහා. නමුත් උත්සාහය අසාර්ථක වුණා. නැවතත් දනුච ඉඳුවර සූදානම් ගාලුකොට පවරන. එවර සාර්ථකයි ස්ට්‍රේට් හිට් කලාපයේ ඔස්සේ ලකුණු 4ක්ද රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ අවසරයෙන් තවත් ලකුණු 4ක් ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. බානුක මනෝහරයි පිත්ත හසුරුවන ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් සමවන්න මල්ෂ තරුපති අතින් තමයි ලකුණු 4 එයාරින් වාර්තා වුණේ. ලකුණු සංඛ්‍යාවේ සමගින් ලිහින ලගිනවා ලකුණු 32ට කඩළු එකක් ලෙසට. ඔබට පෙනෙනවා පුනරූපණය එවර සාර්ථකයි. ඉතාමත් හොඳින් පිත්ත හසුරුවමින් මල්ෂ තරුපති සමගින් බානුක මනෝහර වැඩි ලකුණු සංඛ්‍යාවකට රිච්මන්ඩ් විද්‍යාලය යොමු කරන ආකාරයක් මෙහෙවන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන්. එවර කෙටි පන්දුව එවර උඩ පන්දුවක් ලෙසින් නැදී යන්නේ රැක ගන්නවා ලොං ඔෆ් කලාපයේදී. යනුව දෙවියනවා මල්ෂ තරුපති පොල් පහරකට උත්සාහ කළේ නමුත් හරියාකාරව පන්දුව පිටේ වැදුනේ නැහැ. උඩ පන්දුවක් ලෙසින් පහසු උඩ පන්දුවක් ලෙසින් රැක ගන්නවා ලොං ඔෆ් කලාපයේ ක්‍රීඩකයා. යනුව දෙවියන්නේ මල්ෂ තරුපති රිච්මන්ඩ් විද්‍යාලයේ දෙවන කඩුල්ල ලෙසින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 32ක් ලෙස සටහන් වෙද්දී එවර ඉතාමත් හොඳ බවුන්සර් පන්දුවක් යොමු කරන්නේ දනුච ඉඳුවර නායකයා විසින්. මෙන්න පුනරූපණය. ඉතාමත් අවාසනාවන්ත තත්ත්වයක් රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට. ඉතාමත් කෙටි කාලයක් තුළදී කඩළු 2ක් බිඳ වැටුණා රිච්මන්ඩ් විද්‍යාලයේ. මල්ෂ තරුපති අධ්‍යක්ෂකයන් බහුල ක්‍රීඩකයා ලකුණු 7ක් පමණක් ලබා ගෙන සිටියේදී දැවි යනවා. 4 පහරක් සමගින් තමයි ඔහුගේ ලකුණු පෝරුව ලකුණු 7ක් දක්වා ඉහළ ගොස් තිබෙන්නේ. අතර මල්ෂ තරුපති බානුක මනෝහර සමගින් යම්සි සබඳතාවක් ගොඩනැගුවා නම් රිච්මන්ඩ් විද්‍යාලයට මේ සවස් භාගයේදී තවත් ලකුණු සංඛ්‍යාවකට යන්න තිබ්බ චනුත් අනිවාර්යෙන්ම. නමුත් මල්ෂ තරුපති කලබලුණාද? ඔව් පෙර පන්දුවට 4 පාරක් එල්ල කරා. ඔහුට හැකියාව තිබුණා ඊළඟ පන්දුවේදී එක් ලකුණක් හෝ ලකුණු 2ක් වාර්තා රැස් කරලා අනෙකන්තයේ පිටිකරුවට අවස්ථාව ලබා දෙන්න. මොකද 4 පාරක් එල්ල කර තිබියදී ඊළඟ පන්දුවට
දැවි යනවා කියන්නේ මම හිතන්නේ මේ පන්දු යවන්නන්න ඉතාමත් විශාල වාසියක්. මොකද 4-5ක් එල්ල කර තිබෙදී පන්දු යවන්නාමත පීඩනයක් ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ අවස්ථාවකදී වැරදි පහරකට යොමු වී මම හිතන්නේ පිතිකරුවෙක් ලෙස කරන විශාල වැරද්දක්. ලකුණු ලබා ගැනීමත් අවශ්‍ය වෙනවා. නමුත් කඩුල්ල ආරක්ෂා කර ගැනීමක් එක්තරා වගකීමක් වනවා රිච්මන්ඩ් පිතිකරුවන්ට. ලකුණු සංඛ්‍යාව ලකුණු 32යි කඩුළු 2යි. තවමත් ආරම්භක පිතිකරුවා වානුක මනෝහර පිටියේ රැඳී සිටිනවා. අධ්‍යක්ෂ බහුල ක්‍රීඩකයා ඔහු කරපිට තමයි සියලුම වගකීම්. ඒ විතරකුත් නෙමෙයි ඔහු ගිය වසරේ නායකත්වයේ දරුවා රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ ඉතින් නායකත්වයක් දරපු අධ්‍යක්ෂ බහුල ක්‍රීඩකෙක් විදිහට කඩුල්ල ආරක්ෂා කරගනිමින් රිච්මන්ඩ් විද්‍යාලයට අවශ්‍ය වන්නේ තවත් තමන්ගේ ලකුණු පුවරුව දෙවනි නිමේ ලකුණු පුවරුව ඉහළ නංවා ගැනීමට සූදානම් 8 වන පන්දුවාරය ආරම්භ කිරීමට 7 වන පන්දුවාරයේ නිමාව සනිටුහන් වද්දී ලකුණු සංඛ්‍යාව ලකුණු 32යි කඩුළු 2යි. සූදානම් වන්නේ මහින්ද විද්‍යාලය වෙනුවෙන් පන්දු යොමු කරන ක්‍රීඩකයා ෂෙහාන් හසරංග. සූදානම් නැවතත් ගාලු කොටු පෞරාන්තයේ සිට එවර වෙනසුරු පසු කරමින් යන පන්දුව කඩුළු රකින්න ක්‍රීඩකයා නිවැරදිව ග්‍රහණය කරගන්නවා. ෂෙහාන් හසරංග පිළිබඳ කතා කිරීමේදී ඔහුගේ වේග පන්දුව දැඩි අභියෝගයක් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරණ අංශයට අපි දැක්කා. පෙර කඩුල්ල පිළිබඳව සඳහන් කරෝතින් චනුත් ඔහුගේ කෙලින්ම යෝග කලාපයට පැමිණි පන්දුව කෙලින්ම කඩුල්ලේ දැවටෙනවා. ඉතින් ඊටමත් හොඳ පන්දු යවමින් දැඩි පීඩනයක් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට ලබා දෙනවා මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. කෙසේ හෝ මහින්ද විද්‍යාලයට අවශ්‍ය වන්නේ 118 වෙනි ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියේ කුසලානය තමා සතු කර ගැනීමටද කෙසේ නමුත් ඔවුන්නේ ඒ සඳහා දැඩි උත්සාහයක් ඒ විතරකුත් නෙමෙයි ප්‍රබල අභියෝගයක් රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට ලබා දෙනවා. සූදානම් නැවතත් ෂෙහාන් හසරංග විනිසුරු පාසු කරමින් පන්දුවට ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහර රැක ගන්නවා. ලකුණක් ලබා ගැනීමටවත් ඉඩ ප්‍රස්තාව ලබා දෙන්නේ නැහැ මහින්ද විද්‍යාලයේ පන්දු රකින්න ක්‍රීඩකයන්. චනුත් හඩන් නැෂනල් බැංකුව සාදර අනුග්‍රහය දක්වනවා රිච්මන්ඩ් ලයිව් අපේ කණ්ඩායමට මේ සජීවී විකාශය ගෙනීමට. ඉතින් ආරාධනා කර සිටිනවා රිච්මන්ඩ් ලයිව් සජීවී විකාශය සමග රැඳී සිටින නිතරකෙන් නිරන්තරයෙන් යවත් කාලීන වන තොරතුරු නිල සජීවී විකාශය ඔබට දැක ගැනීමට පුළුවන් නැරඹීමට පුළුවන් රිච්මන්ඩ් ලයිව් අපගේ YouTube channelය සහ Facebook පිටුව ඔස්සේ. නැවතත් සූදානම් ෂෙහාන් හසරංග ගාලු කොටු පෞරාන්තයේ සිට දිවයිනවා. අධ්‍යක්ෂ බහුල ක්‍රීඩකයා ඉවර විනිසුරු පසු කරමින් පැමිණෙන පන්දුව බවුන්ස් පන්දුවක් නැවතත් පෙර පන්දුව ගැන කතා කරෝතින් එයත් පෙර පන්දුව සහ ධනුචිදුවරය වූ පන්දුව ගැන සඳහන් කරෝතින් අවසන් කඩුල්ල එයත් බවුන්ස් පන්දුවක්. අපි ඒ විතරකුත් නෙමෙයි ප්‍රථම ඉනිම ගැන කතා කිරීමේදී ප්‍රථම ඉනිමේදීත් අපි දැක්කා මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන ක්‍රීඩකයන් බවුන්ස් පන්දු වැඩිපුර යවමින් ප්‍රථම ඉනිමේදී දැඩි අභියෝගයක් රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට ලබා දෙන ආකාරයක් චනොත්. ඔව් අනිවාර්යයෙන්ම කඩුළු දෙකක් බිඳ වැටි අවසන් මම හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නන්ගේ තිබෙන අභියෝගය ඉතාමත් ඉහළයි. ධනුච ඉදුවර නායකයා සහ ෂාන් හසරංග ඉතාමත් හොඳ සුසංයෝගයක් මෙම වේග පන්දු යවන්නන් දෙදෙනා දිගින් දිගටම පන්දු යවමින් රිච්මන්ඩ් විද්‍යාලයේ කඩළු දවා ගන්න ආකාරය අපිට දකින්න පුළුවන්. ෂාන් හසරංග පෙර පන්දුවාරයේදී චිහාන් සුබසිංහව දවා ගතයින් පසුව මර්ෂ තරුපතිව දවා ගන්නවා ධනුච ඉදුවර නායකයා විසින්. මම හිතන්නේ ධනුච ඉදුවර උත්සාහ කළේ නැවතත් මානුෂ තරුපතිව පහරකට පොළඹවා ගන්න. මොකද ඊට පෙර පන්දුවේදී 4 පහරක් එල්ල කළා. ඉන්පසු මුකල බවුන්ස් පන්දුවට මානුෂ තරුපති පොල් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ. කෙසේ වෙතත් ලොං ඔෆ් කලාපෙට උඩ පන්දුවක් ලෙසින් ඇදී ගියේ පන්දුව යනුව මානුෂ තරුපති පිටියෙන් ඉවත් වුණා. දෙකින් දිගටම ධනුච ඉදුවර කැටි පන්දු බවුන්ස් පන්දු යොමු කරමින් පිටිකරුවන්ට ලකුණු ලබා ගැනීමට නොදී ලකුණු ලබා ගැනීම සීමා කිරීමට උත්සාහ කළන්නේ. රිච්මන්ඩ් විද්‍යාලයේ වේග පන්දු යවන්නන්ට වඩා මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නන් මෙම තන තීරුව ඉතාමත් හොඳින් භාවිතා කර ආකාරයක් අපට දකින්න පුළුවන් වුණා ප්‍රථම ඉනිමේ සිටම. කොහොම නමුත් ලකුණු 32යි මුල් ලකුණු සංඛ්‍යාව කඩළු දෙකක් දැවි තවත් එක් පන්දුවක් ඉදිරිව තිබෙනවා 8 වන පන්දුවාර ඉනිමාව දැකීමට. මෙන්න රවුන්ඩ් විකට ආකාරයෙන් එවරණි පන්දුවක් ලෙස සංඥා කරනවා විනිසුරුවරයා විසින් අතරේ කල් ලකුණු ලබා දීම පිළිබඳව සැලකිලිමත් වේ යුතුයි. මහින්ද විද්‍යාලීය පන්දු යවන්නන් සීමා ඉරෙන් එපිටට පාදයේ තැබීම හේතුවෙන් නිපන්දුව සංඥා කරන්නේ.
අද දවසේදී රිච්මන්ඩ් මහින්ද ආදී ශිෂ්‍යයන් තමන්ගේ ඔල්ලවරසන් ලබා දෙමින් මේ සවස් භාගයේදී දෙවිදුහල්හි පැවැත්වෙන අවසන් 118 වන ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියට තරගාවලිය ක්‍රීඩා කරන ක්‍රීඩකයන් දිරිමත් කරන ආකාරයක් අපට දැක ගැනීමට පුළුවන් සංගීත සංදර්ශන මැද්දේ සූදානම් නැවතත් ෂෙහාන් හසරංග පන්දු යොමු කරන්නට ගාලු කොටු පෞරාන්තයේ සිට ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඒ විතරකුත් නෙමෙයි පොයින්ට් කලාපයේ ක්‍රීඩකයෙක් එක්ස්ට්‍රා කවර් කලාපයේ ක්‍රීඩකයෙක් සහ මිඩෝන් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවමින් ෂෙහාන් හසරංග සූදානම් අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීමට ගාලු කොටු පෞරාන්තයේ සිට දිවෙනවා විනිසුරු පසු කරමින් එවර නැවතත් හොඳ පන්දුවක් කඩළු රකින්න ක්‍රීඩකයා මනාව ග්‍රහණය කර ගනිද්දී අවසන් වනවා 8 වන පන්දුවාරය ලකුණු සංඛ්‍යාව ලකුණු 33යි කඩළු 2යි. අපට 40යි ඔබට තුතුබුදයි ඔබේ පවුලේ ලීබඩු මහ ගෙදර රත්න ෆර්නිචර් හිරිමුර ගාල්ල විශේෂ මිල අඩු කිරීම අත්විඳින්න ඔබත් එන්න රත්න ෆර්නිචර් කරාපිටිය පාර හිරිමුර ගාල්ල. පන්දු 8ක් අවසානයේ ලකුණු 33යි කඩළු 2යි රිච්මන්ඩ් විද්‍යාලයේ දෙවනි ඉනිම ලකුණු 268ක දැවැන්ත ඉලක්කයක් හඹා යන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම. පන්දු 8ක් අවසානයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 33යි කඩළු 2යි ඩ්‍රෝන තාක්ෂණය ඔස්සේ කැමරාව ඔබට පෙනෙනවා මහින්ද විද්‍යාලයේ සිසුන් එවිතරකුත් නෙමෙයි ආදි ශිෂ්‍යයන් Tamanගේ ජයගෝසා නංවමින් ක්‍රීඩකයන් උද්‍යෝගිමත් කරනවා. අද දවසේදී මේ මොහොත තමයි චනු තිරණාත්මකම මොහොත. ඊයේ දිනේදී ප්‍රථම ඉනිම තරග කළා. අද දවසේදී දෙවන ඉනිම තරග කරන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගාවලියේ තරගකරුවන් ක්‍රීඩකයන්ට දැඩි අභියෝගයක්. දෙවිදුහල් හිම ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට මේ මොහොත ඉතාමත් තීරණාත්මක මොහොතක්. ජයග්‍රහණය පිටුපස කණ්ඩායම් දෙකක්. මහින්ද විද්‍යාලයට තවත් අවශ්‍ය වන්නේ කඩළු 8ක් පමණයි. රිච්මන්ඩ් විද්‍යාලයට තවත් අවශ්‍ය වනවා ලකුණු කිහිපයක්ම ජයග්‍රහණය කිරීමට. ඔබට පෙනෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි ශිෂ්‍යයන් Tamanගේ උපරිම ජයഘോഷා නංවමින් ක්‍රීඩකයන් දිරිමත් කරන ආකාරයක් යනුව මහින්ද විද්‍යාලයේ පන්ද්‍යාවීමේ වෙනසක් සිදු කළ තිබෙනවා. වේග පන්ද්‍යාවන්නන් වෙනුවට දග පන්ද්‍යාවන්නන් කැඳවා තිබෙනවා. ඒවර සාර්ථකයි ලකුණක් සඳහා පැතිමාරුව. යනුව වේග පන්ද්‍යාවන්නන් වෙනුවට කැඳවා තිබෙනවා මහින්ද විද්‍යාලය. දග පන්ද්‍යාවන්නන් කැඳවා තිබෙන ක්‍රීඩකයා මහින්ද විද්‍යාලය වෙනුවෙන් දග පන්ද්‍යාවන ක්‍රීඩක තරුෂ දිල්ෂාන්. ඔහු ගැන කතා කිරීමේදී තරුෂ දිල්ෂාන් මෙම තරගවාරවලදී එනම් පාසල් තරගවාරවලදී කඩළු 32ක් දවාගෙන තිබෙනවා. මහින්ද විද්‍යාලය වෙනුවෙන් වැඩිම කඩළු හිමි කරගත් ක්‍රීඩකයා තමයි මෙම පාසල් තරගවාරවලදී ඔහු කඩළු 32ක්. ඔහුගේ හොඳම කඩළු ලබා ගැනීම ලකුණු 90ට කඩළු 6ක්. ඉතින් අද දවසේදී ඔහු දෙවන ඉනිමේදී පිතිකරණ අංශයෙන් දැඩි සහයෝගයක් විතරකුත් නෙමෙයි වැඩි ලකුණු පුවරුවට ලකුණු වැඩිපුර එකතු කිරීමට දායක වුණා. එයනෝ නැවතත් සූදානම් තරුෂ දිල්ෂාන් යොමු කිරීමට පන්දුව ක්‍රීඩාගාරාන්තයේ සිට ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් බැඳින දවා තිබෙනවා. ඒවර ස්විප් කිරීම සාර්ථකයි. පන්දුව දිනනවා ෆයින් ලෙග් කලාපයට 4 සීමාව ආසන්නයේදී නතර කරගෙන පන්දුව කඩළු රකින්න වෙත යොමු කරනවා. අතරතුර ලකුණු 2ක් ලබා ගන්නවා රිච්මන්ඩ් විද්‍යාලය පිටිකරුවන් විසින්. ලොං ඔෆ් කලාපේ වගේමයි මිඩෝන් මිඩ් විකට් ඩීප් ස්ක්වාල් එක් කලාපවල පන්දු රකින්නන් යොදවා තිබෙන ආකාරය අපට දකින්න පුළුවන්. කෙසේ වෙතත් ලොං ඔන් කලාපයේ කිසිදු ක්‍රීඩකයෙක් රඳවා නැහැ. ලොං ඔන් කලාපයේ ක්‍රීඩකයා ලොං ඔෆ් මිඩෝන් කලාපයට කැඳවා තිබෙන ආකාරය අපට දකින්න පුළුවන්. නායක ධනුජ ඉන්දුවර විසින් කෙසේ නමුත් ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. පායින දෙසින් පන්දු යවන්නේ ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවීමේ අරමුණම එය තමයි කෙසේ ඔහුට පන්දුවක් ලබා ගැනීම. පායින දෙසින් යොමු කරන පන්දුව ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් සහ ස්ලිප් ක්‍රීඩකයෙක් බැගින් රඳවා තිබෙනවා. යාර 30 සීමාවට එපිටින් 4 සීමාව ආසන්නයෙන් පන්දු රකින්න ක්‍රීඩකයන් නියමිත පරිදි ස්ථානගත කරමින් ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහර ඒකාන්තයක බානුක මනෝහර අනෙකාන්තයේ තමිදු ප්‍රදීප්තයි ක්‍රීඩා කරමින් සිටින්නේ. ලකුණු සංඛ්‍යාව ලකුණු 35ක්. රිච්මන්ඩ් විද්‍යාලයට අවශ්‍ය වනවා ලකුණු 233ක් තරග ජයග්‍රහණය කිරීමට නම්. තවත් ඉදිරි පැත්තේ
පැය භාගයක කාලයක් පමණයි. කෙසේ වෙතත් තරගය කුමන ආකාරයකින් දෝලණය වෙයිද කියා අපිට ප්‍රකාශ කරන්න බෑ. සාර්ථක පන්දු වාරයක් ෂෙහාන් හසරංග නියමිත පරිදි පන්දු ස්ථානගත කරමින් ප්‍රථම දග පන්දු තමයි ඔහු තමයි යෙදුවේ ප්‍රථමයෙන්ම දග පන්දු විදිහට මහින්ද විද්‍යාලයේ සිය දෙවෙනි ඉම්න සඳහා සූදානම් නැවතත් ක්‍රීඩාගාරාන්තයේ සිට තාරුෂ දිල්ෂාන් විනිසුරු පසු කරමින් පන්දුව පායන දෙසින් පැමිණෙන පන්දුව කඩළු රකින්න ක්‍රීඩකයාට පතිත වන්නේ. ඒ අනුව නිමාව සනිටුහන් වනවා 9 වන පන්දු වාරයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 35යි කඩළු 2යි. ආදරේ ජීවිතයට ළඟයි. සමීපයි. පරිස්සම වගේම ආරක්ෂාවත් වැදගත්. විශ්වාසය කියන්නේ ලොකු වගකීමක්. අපිට නම් සතුටින් ජීවත්වීම ආශිර්වාදයක්. අපිට ගැලපෙන හොඳම රක්ෂණය මම අරගත්තා. HNB Assurance Supreme Health Unlimited. සැමට ඉහළින් හොඳම සෞඛ්‍ය සැලසුම. ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී එදා මෙදා තුර වැඩිම ලකුණු හඹා යාම වාර්තා වන්නේ 2022 වර්ෂයේදී ශ්‍රී ලංකාව සහ පාකිස්තානය අතර පළමු ටෙස්ට් තරගයේදී ලකුණු 342ක ඉලක්කයක් හඹා ගොස් ජයග්‍රහණය කරනවා පාකිස්තාන කණ්ඩායම. අබ්දුල්ලා ෂෆීක් එහිදී නොදෙවි ලකුණු 160ක් රැස් කරනවා. අවසාන දවසේදී ලකුණු 120ක ඉලක්කයක් තමයි හිමිවන්නේ රිච්මන්ඩ් ශ්‍රී ලංකා කණ්ඩායමට. කඩළු 7ක් දවා ගැනීමට තිබුණත් එහි අවස්ථාව හිමිවන්නේ නැහැ. කොහොමවත් අද දිනේදී රිච්මන්ඩ් විද්‍යාලයට හිමිවන ඉලක්කය ලකුණු 268ක ඉලක්කයක්. ඉතින් සීමිත පන්දු වාර සංඛ්‍යාවකින් කොහොම නමුත් මහින්ද විද්‍යාලය උත්සාහ කරනවා රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන් මත පීඩනය නිර්මාණය කළා. කෙසේ හෝ ඉතුරු කඩළු 8ත් දවාගෙන අද දින තරගයේ ජයග්‍රහණය කරා රැකෙන යාම සඳහා මේ මොහොතේ දඟ පන්දු යවන්නන් යොදවා තිබෙන්නේ මහින්ද විද්‍යාලය වෙනුවෙන්. එවර හරවා පහරක් එල්ල කරන්නේ කෙටි පන්දුවට. පන්දුව ඩීප් මිඩ් විකට් කලාපයට ඇදියන්නේ එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබෙන හිරුණ ගාල්ලගේ නව පන්දු යවන්න තමගේ ප්‍රථම පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ දෙවන ඉනිමේදී. කෙසේ නමුත් මේ වනතෙක් මීට පෙර පන්දු වාරයේ යොමු කරේ දඟ පන්දු යවන ක්‍රීඩකයෙක්. කෙසේ නමුත් මේ වන විට දනුජ ඉඳුවර නායකයා තීරණය කර තිබෙනවා දඟ පන්දු යවන්නන්ට පන්දුව බාර කිරීමට. හිරුණ ගාල්ලගේ සූදානම්. ගාලු කුටු පවරාන්තයේ සිට පන්දුවම කිරීමට ප්‍රථම ඉනිමේදී ඔහු එක් කඩුල්ලක් ලබා ගත්තා රිච්මන්ඩ් විද්‍යාලයට එරෙහිව ලකුණු 23කදී. යනුව හිරුණ ගාල්ලගේ ගිය වසරේදී ක්‍රීඩා කර රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටනට සහභාගී වූ අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයෙක්. එවර කෙටි පන්දුවට සාර්ථක පහර පන්දු ඇදී යනවා. රැක ගැනීමට හැකි වේද? ඒ අනුව මනාව රැක ගන්න ලැබුණා. කෙසේ වෙතත් ඉතාමත් හොඳ පන්දු රැකීමක් මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයාගෙන්. ඒ අවසරයෙන් ලකුණු සංඛ්‍යාව තවත් ලකුණු කිහිපයකින් ඉහළ නගිනවා රිච්මන්ඩ් විද්‍යාලයේ. අනුව ලකුණු සංඛ්‍යාව ලකුණු 39යි කඩළු 2යි. අත වශයෙන්ම මේ අවස්ථාවේදී මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් ඉතාමත් හොඳින් පන්දු රකිමින් නිවැරදිව පන්දුව ග්‍රහණය කර ගනිමින් ලකුණු ලබා දීම රිච්මන්ඩ් විද්‍යාලයට ලකුණු හිමි කිරීම අසාර්ථක කරනවා. ඒ විතරකුත් නෙමෙයි මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් ඉතාමත් හොඳින් පන්දු රකිමින් පන්දුව මනාව ග්‍රහණය කර ගනිමින් නිවැරදිව පන්දු රකිමින් කිසිදු ලකුණක් ලබා නොදීමට තමයි ඔවුන් වෑයම් කරන්නේ. එවර සාර්ථකයි. මේ මොහොතේ දනුජ ඉදුවර නායකයා තීරණය කර තිබෙන්නේ මහින්ද විද්‍යාලයේ හොඳ බදක පන්දු යවන්නාට පන්දුව බාර කිරීමට. හිරුණ ගාල්ලගේ මේ මොහොතේ පන්දු යවන්න ඊට පෙර පන්දු වාරය යොමු කළේ තරුෂ දිල්ෂාන්. මහින්ද විද්‍යාලය වෙනුවෙන් වැඩිම කඩළු ලාභියා මෙම තරග වාරයේදී කඩළු 32ක් බිඳිහලා තිබෙනවා. ඔහුගේ හොඳම පන්දු යැවීම ලකුණු 90ට කඩළු 6ක්. ඉතින් දක පන්දුවෙන් කෙසේ හෝ ඉතුරු කඩළු සංඛ්‍යාව ලබා ගැනීම තමයි ඔවුන්ගේ එකායන අරමුණ. අපි බලමු ඒක පන්දු යවන්නන් පළමු පන්දු වාර 8 තුලදී ඉතාමත් හොඳින් පන්දු යවා රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රබල ක්‍රීඩකයින් දෙදෙනෙක් ක්‍රීඩාගාරයට හරවා යවුවා. පළමු ඉනිමේදී අර්ධ ශතකයක් වාර්තා කළ චියාන් සුබසිංහ ඒ වගේමයි මල්ෂ තරුපති 19 කණ්ඩායම නියෝජනය කරන අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු ඉනිමේදී ලකුණු 75ක් රැස් කරපු ක්‍රීඩකයා. ඔවුන් දෙදෙනාම ක්‍රීඩාගාරයේ වෙත හරවා යාමට සමත් වුණා. මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නනේ වර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පාරක් පන්දුව ඇතුළු අක්‍රයේ වැඩි ඇදී යනවා. ස්කෝලේ කලාපෙට එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ. අනුව 10 වන පන්දු වාරයේ නිමාව දකිනවා රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 42යි කඩළු 2යි.
පන්දු වර 10ක් අවසානයේ ලකුණු 41යි කඩලු 2යි. නැවතත් තරුෂ දිල්ෂාන් සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දු යැවීමට. එයනුව ඉංග්‍රීසි බසින් විස්තර විචාරය සිදු කිරීමටම ආරාධනා කර සිටිනවා රිච්මන්ඩ් විද්‍යාලයේ මාධ්‍ය සංසදයේ සමාජික තිසත්කාරියව සමබට. Thank you very much, Sadila. So it's 2 wickets down for 42 in 10 overs. Richmond need 226 to win. It's not the easiest of things to do right now because the sun is fading down. It's moving towards the horizon, and well, the crowd is in. They're excited more than anything. That's what we want to see. I think Mahinda College should have pushed for the win more than anything because they were in such a dominant position. Now I think their only chance is to go for a draw because taking 8 wickets in 10-15 overs isn't going to be easy, but it is certainly possible. So don't take it off the cards. And for Richmond, they have to go absolutely berserk if they are to win. They have to score at about 13, 14 runs and over, and they'll get the win. And if they do win, well, that'll be history. There's no doubt about that. So Tamidu Pradeep and Bhanuka Manohar are both 2 attacking players in the middle of the pitch. That's the end of the over. It's 42 for 2. A special thanks to Slit University, the gold sponsor for the Richmond Live coverage. If you're in for higher education, I highly recommend Slit University, so thank you very much for them. I've got Mohammed Amri beside me. Good evening. Good evening, Tisat. Richmond College, in reply for the target set by Mahinda College, currently on 42 for the loss of 2 wickets. At the moment, the match seems to be travelling towards a draw. What do you think, or what do you make out of the outcome of this match currently, Tisat? It's tending towards a draw, which is unfortunate. I mean, the match really started excitingly with Mahinda College really blasting the Richmond bowlers for all parts of the ground, and they did really well to restrict Richmond College to gain a lead about 96, I believe. But since then, I have to be honest, I was a bit surprised by the intent shown by the Mahindians during their second innings. What do you make of the second innings of Mahinda College? It certainly didn't go as I expected. I expected them to come with all fly blazing, and it was a tad disappointing for me because they could have won. Their attacking mindset, their positive mindset in the first innings was so exciting and good to watch for any kind of cricketer or fan. And yeah, I thought they could have. They'll in reminiscence they'll think maybe we should have, maybe it's all maybes, maybe we should have gone a little harder. Well, that's very close to the stumps. I'm not sure if Tamidu Pradeep read
the spin of that ball, because that was very close to the off stump. Of course, Tisat, it was after a long time that the Mahinda College got the upper hand in this big match. I mean, for the last few years, Richmond College has been dominating. So it was really a refreshing start for the Mahindians and the Mahindian supporters. But I don't know, I mean, at this point of the moment, I mean, it would be really difficult for both the teams to push for a win. So, yeah, let's see. Once again left alone by the batsman Tamidu Pradeep, and with that the over comes to an end after 12 overs bowled. Richmond College are 43 for the loss of 2 wickets. අපට 40යි ඔබට තුතුපුදයි ඔබේ පවුලේ ලී බඩු මහ ගෙදර රත්න ෆර්නිචර් හිරිමුර ගාල්ල විශේෂ මිල අඩු කිරීම අත්විඳින්න ඔබත් එන්න රත්න ෆර්නිචර් කරාපිටිය පාර හිරිමුර ගාල්ල. Banuka Manohar, the left-handed batsman. The opening batsman, the captain of the previous Lovers Quarrel, is on strike. One slip and a leg slip in place. And an in and out field for the batsman. Four fielders in the deep. I'd at least try. I'd like to see the Mahindians take the next 8 wickets. At least try and take the next 8 wickets. They have 10 or 15. I'm not sure about that. Up in the air, and so we've got less than 10 overs in the day left. It's 5:50 here in Sri Lanka. That's for our viewers abroad. So the play will have to stop at some point due to bad light. Of course, 98 or 95 overs are bowled in school cricket. The game right now may be mundane, but the crowds are certainly very excited with 2 bands playing on both sides. Well, they're up and about, there's no doubt about that. Might even distract the batters, might go for a little dance here and there. Radmina Hettiarachi, the left-arm orthodox spinner. Bowling from the pavilion end for the right-arm batsman. Both the tents are packed with spectators this at the moment. I mean, the crowd just increased with each and every session. Yeah, that was a chance. It clearly hit the ground, that one. Yeah, I really haven't seen this kind of crowd even in international matches, so
the turnout has been spectacular. I mean, you know, a lot of the old boys may feel like even the Lovers Quarrel is like a get-together for them. They meet all their old friends, all their companions again, and have a bit of fun. Sometimes even more than watch the cricket. Of course, they gather to watch this Lovers Quarrel from all parts of the country. I mean, for some, it might be the only opportunity to see their school time friends too. Yeah, absolutely. They just find it as a time where they can get away from what they're doing and just meet up with their old friends. That time might be coming soon for you too, Amri. I'm already an old boy, Tisat. Well, yeah, but you still have connections with your old friends. You couldn't say old friends, but that runs away before. It was a full toss and Bhanuka Manohara. It didn't matter if the bands were playing or if the sun was setting, he's just spanking it down the ground. I mean, why not? Just try and give some entertainment for all the crowd who has gathered here. I mean, they would absolutely love to see some actions from both the teams, be it a boundary or wicket. The last thing that they would want to see is some boring dot deliveries. Once again, piercing the gap between backward square leg and fine leg region. Another boundary for Bhanuka Manohara, not the best of deliveries. Dragged in short, and Bhanuka Manohara made sure that it deserves the punishment that it got. This time a quick single taken by Bhanuka Manohara. Let's take a look at the previous boundary. The first of the two boundaries, I mean, it was a friendly low full toss and Bhanuka Manohara just played it straight down the ground, straight as an arrow. Currently his scores read at 26 from 29 deliveries. This has been a good over for Richmond Dites. Already has got 9 runs of just 3 deliveries. That time no chance of a single, nicely fielded by the short cover fielder. This was the replay of the second boundary. A short length delivery, a harmless delivery to be honest, and was an easy picking for a batsman of the caliber of Bhanuka Manohara. This time defense backed the bowler with a straight bat. Once again another dot delivery, and with that dodge ball the over comes to an end after 14 ball. Richmond College 53 for the loss of 2 wickets. Brought to you by We can see the picturesque golf fort in the background. This has to be one of the most beautiful cricket grounds we are going to find around the globe, Tisat. Absolutely, there's a lot of people on top of the golf fort as well, just to come watch the match, so a great sight to see. We also have the view of the tent of Mahinda College. I mean, it was just jam-packed. I mean, they would be really enjoying this big match after all. Yeah, it's been more enjoyable for them than last year's.
I've got to say. They have played superbly well. I think they've outplayed their opponents, though there might not be a result in this game. But they'll exit this game holding their heads high. Short and wide, once again easy pickings for the batsman, nicely cut away behind point, another boundary for Bhanuka Manohara. Not the best of deliveries, there was plenty of room and width for the batsman to play with. Yeah, width and back of a length, those two aren't going to work for Danuja Indura, who's putting down some spinners, which I'm just noticing now. He's the fast bowler normally, but he's just bowling some. Oh, that's a very good shot. It's gone all the way for 6. Very nice from Bhanuka Manohara. A slog across the line, but it was in complete control. And into the crowd it goes. That's what the crowd want, Tisa. They are here to see some actions, and they are getting that from the bat of Bhanuka Manohara. Down on one knee, picked up the length early, and the moment it left the bat of Bhanuka, 6 runs was written all over it. He's got one thing in mind, going after the part-timer, who is Danuja Indura. You couldn't really call him a part-timer, but a part-time spinner. I mean, Tisat, he is batting, he is bowling fast bowling, he is bowling spin bowling. Is there anything he can't do now? I'm not sure. Amri got 100 in the first innings. And he also the captain of the team. What a talented player he is. You can see the crowds in the background. That is absolutely jam-packed at the moment. That's a leg spinner, Tisat. He's doing everything here. He was bowling off spinners the previous 3 deliveries, and this time he tries bowling a leg spinner. Didn't execute it well, but a good try though. What was that one? That was an off spinner. I mean, it's not only the batsman, but the bowler also seems to be enjoying himself out there. Oh, he's probably going to be bowling left arm off spin the next over. I wouldn't be surprised if he does that, Tisat. Well, there's the leg spinner. Well, it is leg spin, I think. It didn't hit the pitch. I don't think that he's going to try that delivery in any further matches if he's going to bowl like that. They're all having a bit of fun now. A bit of a chatter between the players there, between the batsman and the silly point fielder. They're all friends. But for now, they are rivals, Tisat. Look at the field. It seems like everyone has come and crept into the circle. This has to be one of the rarest field setting that I have ever seen. 2 slips. I don't know how many, I just have lost count on how many silly points and short legs are staying there. It seems like only one fielder in the deep, and I don't know what is the line of attack is going to be from the bowler. I wouldn't even have that fielder on the boundary. I'd bring out 2 fielders going back right then. I won't be surprised if a batsman tries to play as a right-hander right now. Looking at the things. Well, the light is dipping now. The umpires will have to think about the light condition, but they'll try and keep the match going as long as possible. Another chatter between the batsmen. Now only 2 fielders, the deep score leg and a deep fine leg fielder, and every other fielder has been called into the 30-yard circle.
What was that shot, Tisat? I have absolutely no idea. A dink on one knee. What's next? It seems like Tisat, they are trying to fulfill all their childhood dreams out there. I'm not sure what that was. Well, they'll be thinking like, what else can I play? What kind of shot can I think about? Meanwhile, it's important to keep an eye on the score of Barnacle Manohara. He's on 37 of 35 deliveries. I'm absolutely sure that he is also keeping a close eye on that half century. That's for there's no field that the moment it leaves the infield, a boundary is certainly written over that. Another boundary for Barnacle Manohara. I mean, with that field set, the Mahindians are just helping Barnacle Manohara to get his half century. So I think there's 3 or 4 overs left. How about a win for Richmond? Let's say they start hitting each and every deliveries for sixes. I mean, let's say 4 overs left. What is 4 into 36 Tisat? I'm not so good at maths. No, sixes won't be enough. How about 7s or 8s? Well, the kind of shots they're playing, that may be possible. Didn't execute that very well, but gets back for 2. He moves up to 43. I think this might be the last over. It's 3 past 6. So only 2 deliveries left in the over. Barnacle Manohara has to get 7 runs to score his half century. Just a wide hook on that occasion. Nowhere near the middle of the bat. Yeah, Barnacle Manohara has been out of action throughout the season because of his A-level exams. I'm sure he did very well in that. A very talented, not just a player, but a student as well. Oopsie. Straight to the fielder. A bit of a chatter is going between the players, it seems like. The fielders are just he's just telling him, go through mid off, mate. We just want to get off this ground. Get your 50, come on. We have got all the fielders inside the circle and you're still hitting straight to the fielders. What are you doing, mate? Come on here. Even the Mahindian fielders are frustrated. Even the Mahindian fielders are frustrated with how Barnacle Manohara is doing, because they've got all the fielders on the boundary. Maybe take him off completely. That's when Barnacle Manohara will get to his 50. Now it seems like all the 11 players are inside the circle. And he was quick to pick up a stump, and with that the 118th Lovers Quarrel comes to an end. It was such an entertaining 2 days event, and we can see all the spectators running into the ground. I'm absolutely sure they have enjoyed these 2 days. Well, it's been a fascinating 2 days. It started off with Mahinda College blazing with all fires, and it was Danuja Indura and Dinura Kalupahana who played really well. Danuja Indura getting to his maiden Lovers Quarrel century. And then Richmond College today morning, they were bowled out for 220 or something. And now Mahinda College then declared their innings, setting a target for Richmond above 270, and the match ends with Richmond at 71 for 2.
We can see that the fireworks are going on at the moment with all the supporters of both the teams cheering their heroes. We can see that some players have been carried on the shoulders of their supporters. I mean, they deserved it after all. Yeah, absolutely. Who do you think the best player was this time? There were so many great individual performances. The captain of Mahinda College, Dhanuj Jayavira, breaking the jinx and scoring a century for Mahinda College after 25 years. And we also cannot forget the contribution he got from his vice captain Dindra Kalupahana. I believe his tone is what set the tone for Mahinda College early on. Meanwhile, let's take a closer look at the scorecard of Richmond College. Chahan Subasinghe had to get out for 9 from 24 deliveries. Banuka Manohar enjoyed himself out there, scored a quick fire 43 of 39 deliveries. Marsha Tarupati came out all guns swinging, just scored 7, and Tamandu Pradipta was unbeaten on 5. I mean, earlier as I was speaking about the individual performances, I certainly do believe that it was Dindra Kalupahana's innings which set the tone for Mahinda College with the intent he showed. And from the Richmond College point of view, Marsha Tarupati, he had a great game both with bat and ball. He scored over 80 runs in the first innings and also picked up 4 wickets. So, meanwhile, let's take a look at the Mahindian bowling attack. Dhanuja, in the way I don't know how can I describe him, a fast ball or spinner, whatever. He bowled 5 overs, picking up a wicket, conceding 32 runs. Shahan got 1 wicket for 18 runs, and other bowlers were wicketless. It all started with the first flags of both teams, and now it's the end of the 118th Lovers Quarrel. It's not the end yet. We've got the post-match presentation. We'll be back shortly with you for that. යනුව 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමය ජයපරාජයෙන් තොරව මෙවර අවසන් වුණා. යනුව අපි තරගය පිළිබඳව මදක් විමසා බැලීමේදී ඊයේ දිනේදී 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමය ආරම්භ වුණා. යනුව තරගයේ කාසිය වාසිය දිනාගත්තේ රිච්මන්ඩ් නායකයා තරින්ද නිර්මාල් ප්‍රථමයෙන්ම පන්දුවට පහර දීම නොවේ. ප්‍රථමයෙන්ම පන්දු රැකීමටයි කටයුතු සූදානම් කළේ. ඒ අනුව ඊයේ දිනේදී ප්‍රථමයෙන්ම ක්‍රීඩා කළ මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ දිනුර කළුපහන ලකුණු 75ක් ලබා ගැනීමට සමත් වුණා පන්දු 69කදී. එමෙන්මයි ප්‍රමේෂ් මදුභාෂණ ලකුණු 38ක් ලබා ගැනීමට හැකි වුණා පන්දු 84කදී. එමෙන්මයි ධනුජ ඉදුවර නායකත්වයේ ඉනිමක් ක්‍රීඩා කළමින් ඊයේ ප්‍රථම ඉනිමේදී පිතිකරණ අංශයෙන් මහින්ද විද්‍යාලයට ශතකයක් ලබා ගැනීමට හැකියාව ලැබුණා. ධනුජ ඉදුවර ඉතාමත් අනර්ඝ 4 පහරවල් 6 පහරවල් සමගින් ඔහුගේ ශතකය වර්ණවත් වුණා පන්දු 129කදී ලකුණු
101ක් රැස් කර ගැනීමට දනජ ඉදුවරට ඊයේ දිනේදී ප්‍රථම ඉනිමේදී හැකියාව එක්ුණා. එමෙන්මයි රනුල් හෙටිආරච්චි මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයා පන්දු 40කදී ලකුණු 16ක් ලබා ගත්තා. එමෙන්මයි හිරුණගාල්ලගේ පන්දු 49කදී ලකුණු 30ක් ලබා ගනිමින් සමස්තය ඊයේ දිනේදී මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ප්‍රථම ඉනිම සඳහා ලකුණු 316ක් කඩලු 8කදී ලබා ගනිමින් ප්‍රථම ඉනිම අත්හිටවනු ලැබුවා. ඒ අනුව ඊයේ දිනේදී ප්‍රථම ඉනිම ක්‍රීඩා කළ මහින්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාර 73ක් ක්‍රීඩා කරා. 73ක අවසානයේ මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 316යි. කඩලු 8ක් තිබියදී ප්‍රථම ඉනිම අත්හිටුවීමට මහින්ද විද්‍යාලයේ නායකයා කටයුතු කළා. ඒ අනුව මහින්ද විද්‍යාලයේ වෙනුවෙන් මහින්ද විද්‍යාලයේ කඩලු ලබා ගැනීම සම්බන්ධයෙන් කටයුතු සඳහන් කිරීමේදී ප්‍රථම ඉනිමේදී රිච්මන්ඩ් විද්‍යාලයේ දගපන්දියවන්නන් විශිෂ්ට සේවයක් සිදු කළා. ඒ අනුව තරින්ද නිර්මාල් නායකත්වය හිසමත දරා ගනිමින් ඔහුගේ නායකත්වයේ වගකීම දරා ගනිමින් ඔහු කඩලු 3ක් ලබා ගැනීමට සමත් වුණා. ඊයේ දිනේදී ප්‍රථම ඉනිමේදී ලකුණු 81කට කඩලු 3ක් ලබා ගත්තා. ප්‍රථම ඉනිමේදී මහින්ද විද්‍යාලයට එරෙහිව එවිතරකුත් නෙමෙයි මල්ෂ තරුපති අධකීම් බහුල ක්‍රීඩකයා ඔහු කඩලු 2ක් ලබා ගැනීමට සමත් වුණා. යුරි කතිගොඩ කඩලක් සහ ෂෙරොන් අභිෂේක් කඩලු බැගින් බෙද දැමීමට සමත් වුණා. ඊයේ දිනේදී ප්‍රථම ඉනිමේදී මහින්ද විද්‍යාලයට එරෙහිව ඉන් අනසරයෙන් ලකුණු 316යි කඩලු 8කින් අත්හිටවපු මහින්ද විද්‍යාලයේ ප්‍රථම ඉනිමේ අවසරයෙන් ක්‍රීඩා පිටියට පිවිසියා රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම. ඒ අනුව රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් සුබසිංහ ලකුණු 50ක් ලබා ගැනීමට හැකියාව ලබා ගත්තා. එමෙන්මයි නායකත්වයේ ඉනිමක් ක්‍රීඩා කරමින් තරින්ද නිර්මාණ ලකුණු 16ක් ලබා ගත්තා. එමෙන්මයි කවින්දු නිර්මාණ ලකුණු 50ක් සමගින් මල්ෂ තරුපති ලකුණු 80ක් බැගින් ලබාගෙන ප්‍රථම ඉනිමේදී රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම සියල්ලන්ද වී ලකුණු 220ක් රැස් කරගත්තා. ඒ අනුව පන්දුවාර 52ක් ක්‍රීඩා කර රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට ප්‍රථම ඉනිමේදී ලබා ගැනීමට හැකි වූයේ ලකුණු 220ක් පමණයි. ඒ අනුව ලකුණු 116ක් පිටුපසින් තිබියදී මහින්ද විද්‍යාලයේ නැවතත් දෙවන ඉනිම ක්‍රීඩා කිරීමට පිටියට පිවිසියා. මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිම ක්‍රීඩා කිරීමට පිටියට පිවිසීමෙන් අනතුරුව මහින්ද විද්‍යාලය වෙනුවෙන් නැවතත් සුපුරුදු රිත්මයෙන් ක්‍රීඩා කරමින් ඉතාමත් හොඳ පන්දු යැවීමක නිරත වෙමින් නායකත්වයේ ඉනිම ක්‍රීඩා කරමින් දනු චෙදුවර ඉතාමත් හොඳ තරගයක් ලබා දුන්නා දෙවන ඉනිමේදී. අපි කතා කරොත් රිච්මන්ඩ් විද්‍යාලයේ දෙවන ඉනිම පිළිබඳව බානුක මනෝහර ලකුණු 43යි තමදු ප්‍රදීප්ත ලකුණු 5යි. ඒ අනුව දෙවන ඉනිමේදී සමස්තය රිච්මන්ඩ් විද්‍යාලයට ලබා ගත හැකිවේ ලකුණු 71ක් පමණයි. එහෙදී දනෝචි දුවරේ කඩුල්ලක් ෂෙරොන් හසරංගගේ කඩුල්ලක් සමගින් කඩුළු 2ක් ලබා ගැනීමට හැකියාව ලැබුණා. ඒ අනුව 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමය ජය පරාජයෙන් තොරව මෙවර නිමාවට පත් වුණා. එමෙන්මයි ඔබට යාවත් කාලීන වන සියලුම තොරතුරු එමෙන්මයි ඊයේ දිනේ සහ අද දවසේ සියලුම තොරතුරු රිච්මන්ඩ් ලයිව් ඇප් එක හරහා ඔබට ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. යනුවෙන් අපි සූදානම් වන්නේ යොමු වීමට 118 වන රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ අවසානයේ සනිටුහන් කරමින් ත්‍යාග ප්‍රදානය සමග සම්බන්ධ වීමට. So it's the 118th Lovers Quarrel from goal. At the end of the second day, the match ended with a draw. At the start of the first day, the captain of Richmond College won the toss and chose to field first. And in Mahinda College's first innings, they declared for 316 for 8. Their Danuja Indura scored a magnificent 101. Dinura Kalupana came in opening and came with all fire blazing. And in reply, Richmond College in their first innings, Chahan Subasinghe got to 50, but not the top order didn't really fire that like they expected it to. Kavindu Nirmana got to 50. Malsha Tarupati scored a really good quick 80 runs, and the tail didn't contribute much. They were bowled out for 220.
And with a lead of 96 runs, Mahinda College came out to bat in the second innings, and there weren't much huge scorers, but Dinra Kalupahana got to 26. He just wavered from the way that he played in the first innings. He got 26 of 63, and the others didn't make major contributions. They declared at 170 for 8, so Richmond College couldn't really bowl the Mahindians out throughout the 2 days. And in the second innings, Richmondites, they tried their hardest to try and chase down what was an close to impossible target. Anyways, Bhanuka Manohara was not out at the end at 43. He had some help at the end by the Mahindian fielders and captain and the bowlers as well for him to get to the 50. But in the end, he couldn't do it, and Thamdu Pradipta got to 5 of 34 not out. In the end, Richmond were able to get to 71 for 2. And at the end of 2 days, maybe if there were 3 days, we might have gotten a result. But at the end of two days, it's the 118th Lovers Quarrel. The match is drawn. The crowd is now out on the grounds there. They've had fun throughout the 2 days. Despite how good the cricket has been, the bands have been playing, and the old boys and the students, the teachers, the principals, everyone's had fun. And of course at Richmond Live, we've got to thank all our sponsors. I won't be naming them one by one, but would like to thank all of them for their contribution for making this coverage a possibility, and also the academic and non-academic staff of Richmond College, mainly the principal of Richmond College, the vice principals and our master in charge, and all the old boys inside Richmond Live who are absolutely necessary for this live feed. We've got so many cameramen working out in the sun. They just might have had a piece of umbrella above their heads, but they've done super hard to give you super high quality footage. Of course, none of us are professionals. All of us on cameras are school students. I'll just try and name some of them by memory. There was Ravindu, there was Dehanat, sometimes there was Dinil, and in the pavilion end there was Hirun, Senal, and Charit. Call him Apple Charit. You got so many cameras on the ground as well. Chanula, Kulindu Hesara. I'll be missing some of you. Apologies for that. And sometimes people from inside tried to take the camera, didn't really work out. Got scolded by the mixer or the director, but anyways, they tried. So thanks to all of them from inside the Richmond Live wing as well, everyone in production, from the director, the mixer, to even, and mostly to the people in the HR management. Without them, this wouldn't have been a possibility. And now we'll move down to the post-match presentation of the 118th Lovers Quarrel. Due to his absence, I will invite to the stage the principal of Richmond College, Sir P.S. Pushpakumara. And representing Mahinda College, the player who broke Mr. Karyavasam's record by scoring 162 runs in the 1972 Mahinda Richmond Lovers Quarrel, Mr. P.H.K.H. Ranasinghe. Along with Mr. Ranasinghe, the principal of Mahinda College, Sir Atula Vijayawardena.
is for the Richmond College First 11 cricket team. For this, I cordially invite the principal of Mahinda College, Sir Atula Vijayawardena. Please step forward, sir. The Richmond College First 11 cricket team at the 118th Mahinda Richmond Lovers Quarrel. Netsara Akash. Minaga Sasmita. Bevin Jayawardena. Pubudu Mihiranga. Yuri Kottigoda. Helit Edirisinghe. Manuja Dulnet. Kavisha Induvara. Senet Sisan. Imesh De Silva. Sihat Ramanayaka. Shehan Subasinghe. Tamindu Pradeepta. Sharon Malsha Tarupati. Janet Kaushal. Mahisha De Silva. Banuka Manohara.
the Richmond Vice Captain, Kavindu Nirmana. And finally for Richmond College, the captain, Tarinder Nirmal. We also have trophies here for the master in charge and the coaching staff of the team. So I cordially invite the master in charge of the Richmond College First 11 cricket team, Mr. Nuan Jai Singha. The Richmond College head coach, Mr. Lakmal De Silva. Assistant coach, Mr. Umal Udayanga. Assistant coach, Mr. Lahiru Madhuvanta. And with that, we move on to the presentation ceremony for the Mahinda College First 11 cricket team at the 118th Lovers Quarrel. For this presentation, I cordially invite to step forward the Principal of Richmond College, Sir P.S. Pushpakumara. First up for Mahinda College, Sahanjit Samadit. Dulcit Darshana. Vinupa Netmira. Kavisha Gimsara. Ninura Dilaka. Senuka Dangamua. Deneth Kaushalya. Arosha Udayanga. Ranindu Nimsara. Dulana Rajapaksha.
Ramesh Madhubhashana. Kavin Rukshan. Jehan Hasaranga. Chandupe De Silva. Arush Dilshan. Harin Achinta. Ranmina Hetiarachi. Hiruna Gallage. The Mahinda Vice Captain, Dinura Kalupahana. And finally for Mahinda College, the captain, Danuja Indura. We also invite to the stage to receive their commemorative tokens the master in charge of the Mahinda College First 11 cricket team, Mr. Nishant Kumara. Next, the head coach of Mahinda College, Mr. Taranga Maharama. And the assistant coach, Mr. Sulalit Samendra. We also invite once again the captains of the two schools. First, the captain of Richmond College, Tarinda Nirmal, to receive the certificates of the team. And next, the captain of Mahinda College, Danuja Indura. Now we have another special presentation, that of commemorative team photographs for the
officials involved in the match. First, I would like to invite to the stage the Deputy Principal in charge of sports of Mahinda College, Mr. L.P. Veeraman, to present the principals of the two schools with the commemorative photographs. First, the Principal of Richmond College, Sir P.S. Pushpakumara. And next, the Principal of Mahinda College, Sir Atula Vijayawardena. Once again, I cordially invite to the stage Mr. L.P. Veeraman to present the Mahinda Principal with the commemorative photograph. Next, we'll present the commemorative photographs to the Deputy Principals of the two schools in charge of sports. For this, I would cordially invite the Principal of Mahinda College, Atula Vijayawardena, to please step forward. First, we'll present the commemorative photograph to the Deputy Principal in charge of sports for Richmond College, Mr. P.S. Kumarage. And next, the Deputy Principal in charge of sports for Mahinda College, once again, Mr. L.P. Veeraman. Next, we'll present the commemorative photographs to the masters in charge of the two teams. First, I would invite the master in charge of Richmond College, Mr. Nuan Jai Singha, to receive the commemorative photograph. The master in charge of the Mahinda College team, Mr. Nishanta Kumara. Next, we'll present the commemorative photographs to the head coaches of the two teams. First, the head coach of Richmond College, Mr. Lakmal De Silva. And the head coach of Mahinda College, Mr. Taranga Maharama. Next in the presentation ceremony, we'll move on to present the awards for the best performers at the 118th Mahinda Richmond Lovers Quarrel. For this, we'll invite to step forward our special guest for today, Mr. P.H.K.H. Ranasinghe. First, the best fielder at the 118th Mahinda Richmond Lovers Quarrel. The best fielder is Janet Kaushal of Richmond College.
Next, the best bowler of the 118th Lovers Quarrel. And the best bowler award goes to Malsha Tarupati of Richmond College. Next, the best batter at the 118th Lovers Quarrel. And the award goes to the vice captain of Mahinda College, Dinura, the captain of Mahinda College, Danuja Induvara. And finally, the player of the 118th Mahinda Richmond Lovers Quarrel. For their contribution both with the bat and the ball and in the field. The best player of the 118th Mahinda Richmond Lovers Quarrel, Dinura Kalupahana of Mahinda College. And finally, the moment of truth, the winner's trophy of the Lovers Quarrel. For the defense of their title, ending in a draw at the 100. Before we move on to the winner's trophy presentation, we also have a commemorative token to present to first our chief guest of today, Mr. PHKH Ranasinghe. So I cordially invite to step forward both principals, Mr. Atula Vijayavardhana of Mahinda College and Sir P.S. Pushpakumara of Richmond College. This first commemorative token is for our chief guest of today, Mr. PHKH Ranasinghe. Next, I cordially invite the principal of Richmond College, Sir P.S. Pushpakumara, to please step forward. Sir Pushpakumara will present the commemorative award for the principal of Mahinda College, Sir Atula Vijayavardhana. And now Sir Atula Vijayavardhana will present the commemorative award to Sir P.S. Pushpakumara. And finally, that brings us to the moment of truth, the winner's trophy of the Lovers Quarrel. For their defense of their title, ending in a draw at the 118th Mahinda Richmond Lovers Quarrel, the winner's trophy remains with Richmond College.
Ladies and gentlemen, welcome back to the 118th Lovers Quarrel. The match has ended with a draw. The match has ended with a draw. In the morning of the first day, the Mahinda College captain lost the toss and the Richmond captain chose to field first. Mahinda College in their first innings got a 316 for 8 declared. Dhanuja Indura played a superb innings of 101 and Dinra Kalupahana got to 75 in the bowling avenue. Malsha Tarapati took 2 wickets for 78 and Tarinder Nirmal took 3 for 81. And in the first innings for Richmond College, in reply, they didn't really fire as they expected to. Chehan Subasinghe got to 50, Kavindu Nirmana to 50 and Malsha Tarapati got to 80 of 85. They were all out for 220, handing Mahinda College the first innings victory. In the bowling avenue, Shehan Hasaranga and Dinura Kalupahana shared 3 wickets each. And in the second innings on the second day, Mahinda College declared for 170 for 8. Dinura Kalupahana again 26 and Hiruna Galle got to 35. No significant scorers in the second innings for Mahinda College. And Malsha Tarapati starred in the second innings of Mahinda College for Richmond. He took 4 wickets for 70 runs of his 19 overs. In the second innings for Richmond, they didn't really get much time to chase the total down, but they ended the day at 71 for 2. Bhanuka Manohara couldn't get to his 50 though. He had the help of Mahindian fielders at the end, and Thamindra Pradeep was not out with him as well. So in the end, the 1 wicket each went to Dhanuja Indura and Shehan Hasaranga. Dhanuja Indura bowled some very good right arm orthodox. And in the end, the match ended in a draw. So right now we had the post-match presentation and we'll end the stream from here. Thank you very much to everyone who has helped, everyone inside Richmond Live, everyone in Richmond College who helped us, the principal and the vice principals, the academic staff and the non-academic staff, our master in charge. A special thanks to him as well. All the old boys and the school students, all our cameramen, all the production team, all the everything else, social media, replay, everything. Thank you very much to all of them. We end the stream from here, hoping we meet again next year. Thank you very much. Brought to you by Introducing the all-new Solo wallet. Now, Solo by HNB is equipped with a digital wallet feature with added benefits. Enjoy cashless convenience. Solo by HNB, the only digital wallet you'll need. Here at Slate, there is a desire to make people move a little differently. We are adventure seekers, record breakers, and trendsetters. We learn from the best. We innovate, lead. We inspire. We are here to change the world. Slate, a tradition of